නව පන්දු වාරය ක්‍රියාත්මක කිරීම සඳහා දැන් සූදානම්. වසඳ පිට ළඟටමයි පන්දුව පෙර පාදයේ ඩ්‍රයිව් පහර ස්ථානගත කිරීම සාර්ථක නැහැ. ක්‍රීඩකයන් දෙදෙනෙක් අතරින් ස්ථානගත වුණා නම් මේ වෙන විට මේ අවුට්ෆීල්ඩ් එක තදින්ම වේලී තිබෙනවා. දැන් මේ නඩත්තු කරන නිසා හොඳයි. මේ කොළඹ තිබෙන වෙනත් මේ ආකාරයේ පිට්ටනි කොළ පැහැය මග හැරලා ගිහිල්ලා ඒවා දුඹුරු පැහැයට හැරලා තිබෙනවා. තමත්ම වේගයෙන් පන්දුව අවුට්ෆීල්ඩ් එක ගමන් කරන ආකාරය දකින්න පුළුවන්. ඒ නිසා මේ SSC පිටියේදී ක්‍රීඩකයන් දෙන්නෙක් අතරින් පන්දුව ස්ථානගත වුණොත් ප්‍රතිඵලය බොහෝ විට ලකුණු 4ක්. පෙරපාද ආරක්ෂාකාරී මාරක් ගොඩ්ලෙන් තී පතිතයක් එවර දකින්නට පුළුවන්. විශේෂයෙන්ම දැන් මේ SSC ක්‍රීඩා පිටිය ගත්තාම ජාත්‍යන්තර ක්‍රීඩා පිටියක් මේ ක්‍රීඩා පිටියේ නඩත්තු කටයුතු සිදු කරන මේ ක්‍රීඩා භාර නිලධාරීන්ට අපි විශේෂ ස්තුතියක් අනිවාර්යෙන්ම ලබා දෙන්නට අවශ්‍යයි. මොකද ජාත්‍යන්තර ප්‍රමිතියට අනුව ක්‍රීඩා පිටියක් නඩත්තු කරනවා කියන තරම් ලිහිසි පහසු කාර්යයක් නෙවෙයි. විශේෂයෙන්ම ක්‍රීඩාංගණයේ භාර නිලධාරීතුමන් වශයෙන් මහේෂ් බෝපගේ මහතාටත් අපි විශේෂ ස්තුතියක් පළ කරන්න අවශ්‍යයි. ඉතින් මේ අත්දැකීම මේ ක්‍රීඩකයින්ට ඉතාමත් හොඳින් ලබා ගන්න පුළුවන්. මොකද පාසල් මහා ක්‍රිකට් තරඟ කියුවාම SSC ක්‍රීඩා පිටිය ඒකට තෝතැන්නක් වගේ. එවර පාය ඉන්නට සෑහෙන ඈතින් ඉතාමත්ම හොඳ කඩළු රැකීමක්. පන්දු නවතා ගැනීමම එවර ජයග්‍රහණයක්. විශේෂයෙන් ලංකාවේ කොළඹ ප්‍රධාන පෙළේ පාසල් අතර පැවැත්වෙන මහා ක්‍රිකට් තරඟ වලින් වැඩි ප්‍රමාණයක් පැවැත්වෙන්නේ SSC පිටියේ. බොහෝ පාසල් උත්සාහ කරනවා SSC පිටිය ලබා ගන්න. ඒ බැරි වුණාම තමයි බොහෝ විට ඔවුන් වෙනත් තෝරා ගැනීම සඳහා යොමු වන්නේ. පීසර ඕවල් ක්‍රීඩාංගණය මතන මේ දිනවලත් ශාන්ත බෙනඩික් වෙස්ලි මහා ක්‍රිකට් තරගය බෙන් වෙස්ලි තරගය පැවැත්වෙනවා මේ දිනවල. කාට්මන් කොස්ලානේ සඳහා මැද ඉන්න කෙලින් පන්දු ගමන් මග හරවනවා කෙලින්ම ස්ක්වෑලේ කලාපයට ලකුණක් නැහැ. කාට්මන් කොස්ලානේ එක් දින තරගය ඊ දවසේ නිමාවට පත් වුණා ශාන්ත බෙනඩික් කණ්ඩායමට ජයග්‍රහණ හිමි කර දීලා. එයත් හොඳ තරගයක්. ප්‍රේක්ෂකයන් බලන්නට ප්‍රිය තරගයක්. ඊට නොදෙවෙනි තරගයක් තමයි 94 වෙනි සුලෝහිත මහා සංඝ. අනිවාර්යයෙන් දැන් ඊයේ දවසේ සන්ධ්‍යාවේදී ජංගම දුරකථනය පරීක්ෂා බලන විට රටවල් වල බොහෝ රටවල් වල ඉන්න අප මිතුරන් ඔවුන් ආදී ආනන්දියන් හෝන ආදී නාලන්දියන් සෑහෙන දෙනෙක් මේ තරගය පිළිබඳව අවධානයෙන් ඉන්න බවට තොරතුරු ඔවුන්ගේ පණිවිඩ හරහා දැනගන්න පුළුවන්කම තිබුණා. කුල්ලෙති පතිතය මිඩෝන් කලාපයටයි පන්දුව ලකුණක් නැහැ. Fiat Car Radials. The road is yours. Welcome to next generation luxury resort living apartments, Cressida Resort Apartments. With over 50 plus international standard resort facilities and services. Luxury 2-bedroom and 3-bedroom apartments. Cressida Resort Apartments, Abrugid. A project by Homeland Skyline. තිසර දෙව්දුණු නැවතත් සූදානමින් නැවතත් ආක්‍රමණශීලී පිටියක් සකසා තිබෙනවා. ස්ලිප් ක්‍රීඩකයන් තිදෙනයි ගලී ක්‍රීඩකයයි ආසෙන්ෂයට එරෙහිව විශේෂයෙන් හොඳ පන්දුවක් ඉන්සුගේ පන්දුවක් පිටිකරුවා වෙතටම නමුත් පිටිකරුවා දෙගිඩියාවකින් තොරව හොඳ විශ්වාසයකින්. අශින්ස නායක ගැන අපි සඳහන් කරද්දී ඔබ සඳහන් කරා මේ ජාත්‍යන්තර පිටියේ තිබ්බ වාර්තාවක් ගැන මම පෙර පන්දු වාරයේදී මට සම්පූර්ණ කරන්න බැරි වෙච්ච කාරණාවක් තිබුණා. අර මෑත කාලේදී 19න් 15 වයස 19න් 15 ක්‍රිකට් තරග මාලාවේ ශාන්ත ජෝසප් සහ ඩී.එස්. සේනානායක විද්‍යාලය තරගයේදී ප්‍රථම දිනේදී සැඳ ආරක්ෂකයා වශයෙන් ඩී.එස්. සේනානායක විද්‍යාලයේ දැහැම් නිර්මාල් පිටියට පිවිසෙනවා. දෙවන දිනේදී ඔහු දිනය සම්පූර්ණ කරන්නේ ද්විත්ව ශතකයකින්. පිටිනට පිට එන්නේ වරක් මිලඟ පන්දු නයිනායකගෙන් උනත් එවන්නක් සිදුවේද නැද්ද කියා කාටද పూర్වෙහි කිව හැක්කේ. ක්‍රිකට් එහෙම పూర్වයෙන් කලින් අනාවේකී කියන්න පුළුවන් ක්‍රීඩාවක් නෙවෙයි. තාමත්ම අවනිශ්චිත ක්‍රීඩාවක්. ඒක හොඳටම පේනවා නයිනායකගේ ශරීර කියවීම නැත්නම් අපි කියන්නේ බොඩි ලැන්ග්වේජ් එකෙන්. අද උදෑසන කාල වේලාවේ ඉඳන්ම කිසිදු කලබලයක් නැහැ. ඉතිකරණයට ආපු වෙලේ ඉඳන් පන්දු යවන්නන් හොඳින් කියවාලමින් අවශ්‍ය පාර අවශ්‍ය මොහොතේදී ක්‍රීඩා කරන එක තමයි වැදගත්ම දේ. ඔහු කියමින් හිටියෙත් ඔහුගේ බලාපොරොත්තුව තමන්ගේ විශ්වාසනීය පිටිකරුවන්ට හොඳ ඉඩක් හදලා දෙන්න මුල් පැය
කඩුල්ලේ රැඳී සිටී. මොකද මේ මුල් පැය තමයි ටිකක් හරි පන්දයවන්නන්ට සහයෝගයක් තිබෙනවා නම් මේ තනතිරුව සහයෝගය පළ කරන එකම කාල සීමාව. තිසර දෙව්දුන. ආය වර පිටේ ඉන්නට මදක් ඒ පිටින්. ඔය සාමාන්‍යයෙන් කියනවා ලෝකේ ඕනෑම හොඳ පිළිකරුවෙක් Tamanගේ ඕස් ස්ටම්ප් එක. Tamanගේ පිටේ ඉන්න තියෙන්නේ කොතනද කියන එක ගැන හොඳින් දැනගෙන ඉන්න ඕනි කියලා. දැන් කෙනෙක්ට දෙන්න පුළුවන් ඒක දන්නේ නැත්නම් බැට්ස්මන් කෙනෙක් කියලා. නමුත් ඕක ගිලිහි ගිය විට තමයි සමහර ක්‍රීඩකින් අර පන්දුව නිදෙල්ල යන්නේ දෙහැරලා පන්දුව කෙලිම කඩුල්ලේ වදින අවස්ථා දකින්න හම්බෙනවා. ලංකාද සිල්වා අපිට මතක ඇති කපිල් දෙව්ගේ පන්දුවක් කෙලිම කඩුල්ලේ වදින කඩුල්ල දෙකට කැඩුණා. මේ වගේ ලෝකේ ඕන තරම් පිළිකරුවන් ඉඳලා තියෙනවා. දැන් අපි කලින් වතාවේදීත් නෝ ස්ට්‍රෝක් කඩුල්ල මොවා කිරීම වරදකට හසු වුණා ආනන්ද විද්‍යාලයේ පිටිකරුවේ. ඒ අර Tamanගේ ඕස් ස්ටම්ප් එක කොතනද තියෙන්නේ කියන එක අමතක වුණු වෙච්ච වෙලාවට. හැබැයි මෙවර ආසෙන්ෂන් අයනායක හොඳින් දැනගෙන හිටියා Tamanගේ ඕස් ස්ටම්ප් එක කොතනද කියලා. යම් තර්ජනයක් ආක්‍රමණශීලී පන්දු යැවීමක්. එතනදී මේ පන්දු යවන්න ටිකක් අපිට වෙනට සමහරට දිනේෂ් බොහෝ විට පන්දු වාරයේ මුල් පන්දු දෙක තරමක් පිටින්නට එපිටින් පන්දු යම් සිදු කරලා එකවරම කඩුල්ල වෙතට පන්දු යම් සිදු කරන්න පුළුවන්. අන්න ඒ කියවීම පෙර පන්දු වාර තුලදී පිටිකරුවාට ලබා ගන්නට පුළුවන් නම් ඔතනින් මානසිකත්වයේ ඉහළට අරගෙන කඩුල්ලේ කියවීමත් එක්ක පන්දු යවන්නත් හොඳින් කියවාගෙන හොඳ පහරවල් කරා යන්න පුළුවන්. තිස්සර දෙව්දුනුව තාමත් ස්ත්‍රී ක්‍රීඩකයින් තිදෙනා සහ ගලී ක්‍රීඩකයෙකු සමගින්ම යන්නට ඔහුගේ අවස්ථාව උදා කරගෙන තිබෙනවා. අද දෙවන දිනට තරම් කටයුතු ආරම්භයේදී අහස් කුස මදක් අඳුරුයි. හැබැයි දැන් තාන්නි ක්‍රම දීප්තිමත්. යෝක ලෙන්ත් වෙත එන්න තුරු බලා සිටියා පන්දු. ඒකෙන් දැන් ඔහුට පන්දු හොඳින් පේනවා. ඔහුට විශ්වාසයක් තිබෙනවා තමන්ගේ පිටිකරණය පිළිබඳව. පහසුවෙන් පන්දු නවතා ගත්තා. තවමත් මේ ක්‍රීඩා පිටිය අවඩවට පිටාවේ කාලගුණ තත්ත්වයේ පන්දු රකින්නට පහසුයි. මොකද දැන් අර අපි කියනවා දවල් 12 එකවර ඊට තියෙන රස්නේ නෙවෙයි තවමත් තියෙන්නේ. ඒ වෙන විට තමයි තත්ත්වය එන්නෙන්නම අමාරු වෙන්නේ. හැබැයි ඊයේ දවසේදී ඒ කොහොම වුණත් මේ ආනන්ද විද්‍යාලයේ පන්දු රැකීම එකම මට්ටමක තිබුණා. කාල වේලාව කීය වුණත් එතනින් එහාට එන්නේ නැතුව ආනන්ද විද්‍යාලයේ සෑම මොහොතකදී පන්දු රැකීමෙන් උපරිම දායකත්වය ලබා දුන්නා. නාලන්ද විද්‍යාලයේ පන්දු රකින්නන්ට හොඳ විශ්වාසයක් තිබෙනවා. එයත් අපිට අදත් බලාපොරොත්තු වෙන්න පුළුවන් අඩුවක් නැතුව. තිසර දෙව්දුණු එවරත් පිට කරවා වෙතටමයි පන්දුව පෙරපාදේ ආරක්ෂාකාරී පහරෙන් ලකුණක් ලබා ගන්න ඉඩක් නැහැ. පන්දු වරේ නිමයි ලකුණු තවමත් 69යි. Welcome to next generation luxury resort living apartments, Cressida Resort Apartments. With over 50 plus international standard resort facilities and services. Luxury 2-bedroom and 3-bedroom apartments. Cressida Resort Apartments, Adruhid. A project by Homeland Skyline. නව පන්දු වාර ආරම්භ කිරීම සඳහා සූදානමින් තවදුරටත් ඔසන්ද පමුදිතගෙන් අවස්ථාව ලබා ඔසන්ද භාවිතක්. ඒක සාධාරණයි. ඔසන්දට මේ අවස්ථාව දී යුතුයි. ඔහු තමයි සාර්ථක පන්දයවන්න අමිති. පාදේ ඩ්‍රයිව් පහරක් කෙල්ල කරනවා. පන්දයවන්නගේ හිසට මදක් ඉහළින් ලකුණක් නැහැ. වරක් පතිතවයි හිසට ඉහළින් පන්දු ඇදියා. දැන් බොහෝ විට දිනේෂ් උදෑසන කාලයේලා වේග පන්දයන්නන්ගෙන් ගන්න ඊළඟට පළපුව වෙනස් කිරීම විදියට නදුල්ල කැඳවන්න ඉඩකඩක් තිබෙනවා. ඊ දවසේදී නදුල්ට තරම් සාර්ථක වන්නට හැකියාවක් ලැබුණේ ආරම්භක පිතිකරුවෙකු වශයෙන්. ක්‍රමක්‍රමයෙන් ප්‍රේක්ෂකාගාර වෙත තරඟ නරඹන්නන් පැමිණෙමින් සිටින මොහොත අද කියන්නේ උන් සැලසුම් සහගත වෙන කලින් සාකච්ඡාවකට අපි මේ අසවල් වෙලාවෙම එන්න කලින් අපි මේ ස්ථානයේදී මුණ ගැසෙමු. මේ වගේ එකඟතාවයන් ඇතිව තමයි ඒ කියන්නේ සෑහෙන සංවිධානය වීමක් සිද්ධ වෙනවා. කලින් ඔවුන් මම දන්නවා හැම බැච් එකකම WhatsApp group එකක් තියෙනවා. ඔවුන් ඒ ඔස්සේ සාකච්ඡා කරනවා කීයට දෙන්නේ මොනවද ගේන්නේ මොනවද අඩුපාඩු මොනවද අපෙන් දිය යුත්තේ. මොකද අවුරුද්දකට පසුව මුණ ගැසෙන විට අවුරුදු ගණන් එක පන්ති එකට හිටපු යාළුවෝ ටික ඔවුන් අතර බෙදා හදා ගන්න කොච්චර දේවල් තියෙනවද? අන්න ඒකයි දිනේෂ් දැන් තරඟයේ හවසට ඉවරුණත් රැයට SSC එකේ වැඩි ඉවර නැහැ. සමහරට හෙට උදේට
රෝස් පාන් එක තමයි හෙට උදේට වැඩ ඉවර වෙන්නේ. කිරිබත් බොහෝ විට ටිකක් අර විසනසන සුළුයි කිරිබත් ඇඟ නිවන සුළුයි. ඒ නිසා මේ දීර්ඝ රාත්‍රියකින් පසු ඒ රාත්‍රිය නිමා වෙන්නේ උදේට ප්‍රණීත කිරිබත් කැබැල්ලකින් දෙකකින්. මේ දවස් දෙකේ ගන්න මතකේ තමයි අවුරුදු ගානක් කතා කරන්න ඉතින්. අර අවුරුදු 13 මතකේට වඩා මේ දවස් දෙකේ මතකේ වැදගත්. මේ දවස් දෙකේ කරන්නේ අවුරුදු 11ක 13ක මතක ආපහු ආවර්ජනය කරන එක. හැබැයි ඊට පස්සේ තව අවුරුදු ගානක් කතා කරන්න පුළුවන් මේ දවස් දෙක ගැන. පෙර පාදේ ඩ්‍රයිව් පහර ස්ථානගත කිරීම සාර්ථක නැහැ. මේ මහා ක්‍රිකට් තරගය අනිවාර්යයෙන්ම අමතක නොවන තරගයක් බවට පත් වේ. මොකද ඊයේ දවසේදී වාර්තා අලුත් වුණ අවුරුදු 9කට පස්සේ නාලන්දේ පැත්තෙන් ආනන්දෙන් ගත්තම නායකයෙකු රැස් කරපු ශතකයේ රැස් කරේ සජිත විතානකේ. එයත් අමතක නොවන වාර්තාවක්. විශේෂයෙන්ම පසුගිය අවුරුදු ගණනාව පුරාවටම දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකයින් ජාතික මට්ටමට බිහි කරන්න මේ කණ්ඩායම දිත්වයටම හැකියාව ලැබුණා. අපි ආනන්දේ පැත්තෙන් සඳහන් කර මේ පන්දුවෙන් අනතුරු ඒවරත් වේගවත් ට්‍රයි පහර හැඩයි. නමුත් ස්ථානගත කිරීම සාර්ථක නැහැ. සෑහෙන මනස්කාන්ත කියන්නේ හැඩති පහරවල් තියෙනවා මේ දිනද අතලගේගේ පහරවල් තුල. බොමාර ස්වභාවික පිටිකරුවෙක්. ඔහු නිරායාසයෙන් පන්දුවේ වෙත පාද සහ තමන්ගේ පිට රැගෙන විත් පහරවල් එල්ල කරන ක්‍රීඩකයෙක්. ඒකේ සම්පූර්ණ ගෞරවය පුහුණුකරුවාට ලබා දෙන විශේෂම දැන් පුහුණුකරුවා මේ ක්‍රීඩකයන්ගේ මනස සකසලා තියෙනවා ඔබගේ ස්වභාවික රිද්මෙම පිටිකරන ඒ දෙන්නට කියලා. ඒක ක්‍රීඩකයාට සෑහෙන සහනයක්. ඒ වරස්ථානගත කිරීම සාර්ථකයි. සෑහෙන වේලා කල්යල් බලමින් සිටියා මේ පහර වෙනුවෙන්. තාමත්ම හැඩ ඇති පහර ස්පීපර් කවර් දෙසින් හතරේ සීමාවේ. ඒ සමගින් පන්දුවාරය අවසන්. පන්දුවාර මුල් ලකුණු සංඛ්‍යාව කියවෙන්නේ ලකුණු 73ක්. කඩලු දෙකක් වශයෙන් පිළිතුරින්ව කොළඹ ආනන්ද විද්‍යාලයේ. දවසේ ප්‍රථම හඬ වෙනස දැන් සිදුවන්නට නියමිතයි. හාරිත පෙරේරා සමගින් රොෂාන් අබේසිංහ. සීමාවෙන් එහා සේවයට කැපවෙන රාජ්‍ය සේවයේ නියුතු සහ විශ්‍රාමික ඔබට පිදෙන SCT මොබිටෙල් උපහාර සුවිශේෂී අවම ගාස්තුවකට පසුගෙවුම් පැකේජ් දෙකක්ම. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT මොබිටෙල් fiber සම්බන්ධතාවයක් මිලදී ගෙන SLT මොබිටෙල් elite club එකට join වෙන්න. Got a man at square leg about 2/3. Also a man on the fine leg boundary. So it's one thing about him, Tisara, is that he's looked to pitch the ball up. He's looked to try and always make the batter play. We haven't seen anything different. Right, we got somebody very special here with me, someone who's aspiring to be a commentator. Young man from Ananda College. 𝐓𝐡𝐞 𝐁𝐢𝐠, is that correct? Did I pronounce your name properly? Yeah, absolutely. It's correct. Right. Welcome to the commentary box. Thank you. You must be excited to be doing commentary in Ananda Nalanda game. Yeah, pretty excited. So, the 19th over in precision, Ananda College 69 for 2. Since 9 and Dinadatalagi on the strike. Pretty good partnership is being building up. 20 from 43. In fact, it's we've been given the wrong figures. It's 73 for 2. Right, we're going to see round the wicket. We're going to see Tisara going round the wicket to 3 slips and a gully. No short leg.
He's putting in a lot of effort, I must say, but as I've said yesterday, I would love to see a short delivery. Absolutely. He's change of angle and then attacking the batsman, trying to make some impact on this game. 3 slips and a gully has been brought in place against 𝐓𝐡𝐞 𝐁𝐢𝐿. Now he's going around the wicket to 𝐓𝐡𝐞 𝐁𝐢𝐿. I like the bounce. He's a strong lad, one thing I'll tell you. He tends to bend his back a lot. But so far the surface is pretty docile, so therefore he hasn't really got much of it. He's taking the full use of the pitch, hitting the deck hard and trying to build up some pressure on the batsman. Some half volleys, back off the length deliveries and making the batsman to attack. And 3 slips and a gully has been brought forward against 𝐓𝐡𝐞 𝐁𝐢𝐿, and a very good fielding positions from the captain Sajith Vitanage. Yeah, good partnership. 24 runs at the moment. They've taken their time, Ananda. But it's very important that Nalanda now looks for a breakthrough. Good bouncer. Very good bouncer. That's what I like to see from this young man. He's bending his back. He's not predictable at all when you bowl deliveries like that. That was a peach from this man. Using the deck, hitting the deck hard. End of the 20th over, it's 73 for 2. Another 1 delivery remaining in the over. Looking to come back over the wicket. He's definitely having 2 fielders out on the boundary for that pull shot. Really good effort. 73 for 2. Up here, the 𝐓𝐻𝐿 Scott. 1, 2, come on, come on. Get a life at 300 Mbps. දැන් ලංකාවේ වේගවත්ම සහ පුළුල්තම හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් ජාලය වන SLT Mobitel Fiber සමග 300 Mbps වේගයෙන් ජීවිතේම හොඳින් සතුටින් නිගමනය. SEAT Car Radials. The road is yours. 73 for 2. Partnership of 24-55. Dinida on 26. 𝐓𝐴𝐶 on 9. So we're going to see Hasit Ratnayaka, 16 wickets in 10 games. His strike rate, he's getting a wicket every 7 overs. Best of 4 for 69. He will bowl round the wicket. Slip and a silly point. Bowling change. A slip has been brought in place and a silly mid-off is placed for Dinada Atalagi. 21st over in possession. Starts off with a no ball. Now that is not good. That is not good news at all, because you, as a spinner, that is a cardinal error. You come off a short run, you always have your run up measured. That's a big no ball. It's a really big no ball. That's not good. That's not a good start though. This time right on the money, on the back foot. See, what he does here is just watch his delivery point. He goes very wide of the crease and he tends to push it into the right hander. I'm not very sure whether he can get turned from that angle because he goes so wide. I'm not exactly sure whether he drives that hip of his enough to get turned. See, that's what I'm talking about. He goes very wide and tends to push it through. Love to see the use of the crease a little bit more.
A really good effort from the fielder though. That was a good stop. Ashintha Nainayaka tries to drive through the cover. It's Dinadathalage though. That's a good effort. Really good effort. This is what we expect from the fielders. Giving their best at the field and trying to enter the game again, because Ananda College has gained a good positive start though. It's 5 on the off and 4 on the leg. The fielders. At the moment, he's not getting much off this surface. He's just looking to try and bowl those lines and let's already. We got some people turning up in the morning. It's a Sunday. And don't forget, we are expecting a good crowd, and the old boys of both schools are absolutely enthralled with this. 75 for 2. SLT Mobitel, unlimited max. Anytime, unlimited calls. 34 GB denne, අපි social media යන්නේ. Max unlimited max. SLT Mobitel unlimited max. Unlimited social media GB 30ක් වැඩිපුර data. Unlimited any net calls. SMS 1000ක්. රුපියල් 988කට. SLT Mobitel unlimited max. 75 for 2. Another trailing by 202 runs. Dinida and Asincha quietly getting their day off to a good start. 20 runs of 8 overs today from round the wicket. Plenty of vacant areas on the leg side, so Tisara has to be careful with his line. I can understand what he's trying to do. He's looking to go round the wicket. He's looking to create that angle, but he's not getting that ball to bounce that much. So I'm just wondering whether his wrist is in the right position, whether he is hitting that seam. Every time when he pitches the ball up, he looks very good. But then also, Satika, Setika, right? You got to understand that a bowler should not be predictable. He needs to add in a bit of variety. He needs to bring in something different. So at the moment, oh, that time, was it a chance? I think it was. That was what he was after. That was the angle I'm talking about. Second slip has let it go through. How big a miss would this be? This is gonna make a huge impact on this game. Ashintha Nainayaka. Look at that, aged. Should have been gone. That was not good for Nalanda College. Early in the morning, those mistakes are not to be done. Look at the impressions of the bowler. Earlier, the first delivery that Ashintha Nainayaka faced yesterday was an edge and it went down the boundary, and now this was a chance. But anyway, Ashintha Nainayaka gets a lifeline. Very important. On a pitch like this, you need to take half chances, not straightforward ones. That was a slip catch that should have been taken. And Nalanda needed that. They needed wickets. And I can tell you that Tisara has tried really hard. He's given his all. Bent his back, looked to bowl fast, looked to be at the batter. Well bowled, well bowled. Look at where the keeper's taking it. He's getting good bounce through to the keeper. Just take a look at the bounce. It was a little bit too high, no doubt. But it's nice carry. Nice carry. Very well left though from Ashintha Nainayaka. He read the ball really well. Tisara Devdun trying to make some trouble there. Changing the angle, attacking the batsman, going round the wicket and making that angle.
Drives through the covers. What a brilliant shot from Ashintha Nainaka. Should run away for the boundary. Yes, it is. That is a beautiful shot from Ashintha Nainaka. Yeah, he waited for it. It was pitched up and he just leant into it. Really didn't hit it too hard. Just look at this. He just timed it, just pushed it. Brilliant batting. Just waited for the ball to come to him. I think he was expecting it. He outthought the bowler. He was expecting a ball of fullish length after the short ball. And he was waiting. He was ready. Extremely well done. Beautifully done. Just caressed through that offside, through extra cover. Another look. Just look at that. He didn't hit it hard. It's all timing. It's all timing and grace. He's got to make the most of that chance. Ashintha. Now this partnership is 35 and it's gradually denting this Nalanda bowling. Change of angle from Thisara. He's going over the wicket now for Ashintha Nainaka. Change in the angle. He's looking to bowl wide of the off stump that time. Just looking to get him interested in a drive. Now that third slip has been removed. He's going full and wide. But very well left. Now if you look at the field, he's got 5 on the off. But I still don't understand why that square leg and fine leg is out, because Thisara really doesn't bowl the short ball that much. And that short ball has not been as effective as one would expect. Either it's been over the batter's head or he just stood up for the batter to play the pull. You could hear the grunt. You could really hear the grunt. He's putting in a big effort here, Thisara. 84 for 2. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT Mobitel fiber සම්බන්ධතාවයක් මිලදී ගෙන SLT Mobitel Elite Club එකට join වෙන්න. CF Car Radials. The road is yours. 84 for 2. So now that lead, or it's not a lead really, but Ananda trail Nalanda by 193 runs. We do have 100 overs in the day, and we've already had, we'll tell you the number of overs bowled shortly. This is going to be the left arm spin. We've had 8 overs and 5 balls, in fact 9 overs in the day so far. Dinadatalage on 28 and Ashintha Nainaka on 17. So far Dinadatalage solid as a rock. That is good, right on the money. Hasit Ratnayaka, his first over went for 2 and this over started really good. Yeah, spinners haven't really enjoyed this surface too much. They haven't had too much a turn or anything, no grip at all. They've been pretty up and down. The ball has been coming onto the bat quite nicely. And at the moment, what you could see out here is barring that catch. The entertainment has started already. The schoolboys. That is wonderful to see. They're enjoying themselves. The entertainment is endless here at SSC Grounds. A lot of tents have been established and a lot of entertainments, bands playing, some papare music and prefects going around the ground. Now Setika, you're up here doing commentary with us. Are you missing the fun as a schoolboy? This is the great fun. Commentating is my great fun. Okay, good to know that. So it's about bowling dots here at the moment. Hasita Ratnayaka is building a little bit of pressure with dots. And the bands are playing very colourful. Different tents for the different schools, old boys, the young ones. It is a carnival. It is an absolute carnival atmosphere. Another good delivery from Hasit Ratnayaka.
on the outside the off stump. Dinadatalage is solid. And these bands are adding some flavors to this match. Without these bands, it is boring, right? Just adding some flavors, some music, and entertaining the crowd. 84 for 2. Up here, the 𝐓𝐡𝐞 𝐁𝐢𝐠 1, 2, come on, come on. Get a life at 300 Mbps. දැන් ලංකාවේ වේගවත්ම සහ පුළුල්තම හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් ජාලය වන SLT මොබිටෙල් ෆයිබර් සමග 300 Mbps වේගයෙන් ජීවිතේම හොඳින් සතුටින් නිගමනින්. Welcome to next generation luxury resort living apartments, Cressida Resort Apartments. With over 50 plus international standard resort facilities and services. Luxury 2-bedroom and 3-bedroom apartments. Cressida Resort Apartments, Atrugiri. A project by Homeland Skyline. SLT Mobitel, unlimited max. Anytime unlimited calls. 34 GB denne ab social media yanne. Max unlimited max. SLT Mobitel unlimited max. Unlimited social media GB tiyak වැඩිපුර data. Unlimited any net calls. SMS 1000ක් රුපියල් 988කට. SLT Mobitel unlimited max. Oh, a lamp. Stop it, I'm ticklish. You have released me, Aladdin. In return, I'll grant you 3 wishes. I'd like to be as smart as a fox, as strong as a bear, and fly like an eagle. Oh, flying too. Then you need Red Bull, the energy drink. Red Bull gives you wings! Bye-bye, Genie! Oh, and who grants me wishes? You stay here. Red Bull, now also with the taste of watermelon. �84 for 2. Nadul 𝐁𝐢𝐠 is the new bowler. Bowls medium pace. He's replacing Thisara at this end. Right, let's take a look at the 2 wickets Ananda have lost so far. This happened quite late in the day yesterday. This was the first one swinging back into the left-hander. And this too was adjudged LBW. So good start for Nalanda at that stage. Wicket to Osanda, who bowled with the new ball, swung it around, has taken 2 for 20 of 9. But Nadul 𝐁𝐢𝐠 now, again, he's got 2 very wide slips. One thing about Nadul is he's a tall lad, so he might get a bit of bounce, but he's nowhere close to pace in terms of Thisara. He has slowed down a bit and he's trying to go a little bit fuller to the batsman, trying to make some impact on the pads and targeting the pads of the batsman. Actually, the previous over went for a maiden, so that was really good from 𝐓𝐡𝐞 𝐁𝐢𝐠. And this one also he started from a dot. Nadul 𝐁𝐢𝐠. It's a good line to bowl, just around that off stump, about that 5th off stump, just back of a length. Very little in the surface. There's nothing really for the bowler, so you got to be at the bat end. That's why even half chances are so important.
So Nalanda will regret that miss of, I think that was Ashin sir, right, who was missed. That went for 4. That could be a very big miss here. Absolutely. And need to mention that Sajith Vitanage, he was dropped on 5. And that cost him to score a century. And same as Ashin sir, he also dropped in the previous session. So this is a bit of poor fielding. Was attempting a run out at the bowlers and not backed up properly. So I love that extra run. Well bowled. This is good bowling. That's a good length. That he definitely had him in 2 minds. You just watch his initial movement. That was Dinada, who was. See, he got opened up a little bit, slightly squared. That was a very. It was a good length to bowl with a little bit of movement. Did you remind Mitchell Santner when seeing to Dinada Atalagi wearing glasses and batting? I'm sure there are lots of cricketers these young guys are trying to emulate. So I'm just wondering whether Dinada is looking to emulate Santner, because Santner is a left-arm spinner. No, I just mentioned about the wearing glasses and batting. I think even Daniel Vittori, when he played for New Zealand, there have been a few who have done that. Again, a nice stride out. Tried to work it towards the leg side. 85 for 2. සනසලයිෆ් දිවිජය සුරක්ෂිත ආයෝජනයකට නවර දින විසඳව අසාධ්‍ය රෝග 34ක් සඳහා ආවරණය නව අමතන්න 01122021 සනසලයිෆ් ඉන්ෂුරන්ස්. The left arm spinner just continuing. That was a good delivery though from Hasit Ratnayaka. Outside the off stump. And Ashwin Nayanayake is also reading the ball really well and understanding the conditions. Still bowling from very wide of the crease. I don't know whether that's how he bowls when he goes round the wicket. Maybe when he goes over the wicket with this angle, he'll get very close to the umpire. Okay. So that is a look at the crowd. So the boys seem to be mixing quite well of both schools, both Ananda and Nalanda. So Ashwin Nayanayake was schemed as the night coachman, but he's doing his job really well out there in the middle. 19 of 45 and Dinada Atalagi too supporting well, 28 from 65. That is a good crowd. That is a magnificent crowd. School boys only. We haven't seen the old boys as yet. These are only the school boys, the current boys. It's the student tent actually, which is established for the school students of both schools. 2 deliveries behind the so Dinada Atalagi on strike. So you got the school tent. So do we see both Ananda and Nalanda here, or is it just from one school, just Ananda? I think it's both school, but most probably it will be Ananda's. But there are many different tents that has been established for Ananda College, just for Nalanda College. $86 for 2.
සුලහිත සංග්‍රාමයේ 94 වන අපේවර අද දවසේදී දෙවන දිනට තරම් කටයුතු ක්‍රියාත්මක වන්නේ. මොකද සිද්ධ වුණේ කියලා හිතා ගන්න බැරි විදිය. මම හිතනවා ඔය ඇදගෙන වැටුණා පන්දු රකින්නට ගත්ත උත්සාහයේදී. කෙසේත් ලකුණක් ලැබෙනවා මුළු ලකුණු සංඛ්‍යාවට. කැලුම් ශ්‍රීමාල්. අයිබෝන්. සුබ උදෑසනක් සුබ මධ්‍යහනක් දෙකම කියන්න පුළුවන් මේ වෙලාවේ. මම හිතන්නේ තරගය ප්‍රතිඵලයක් කරා ගෙන යන්න නම් දැන් මේ 26 වෙනි ඕවරේ ක්‍රියාත්මක වන්නේ පන්දුව නතර කර ගැනීම සම්බන්ධ කතන්දරයක්. හොඳ ආරක්ෂිත පහරක්. විශේෂයෙන් මේ දෙපළ තරමක් ඊට වඩා ක්‍රියාත්මක විය යුතුයි. කලම ඔවුන් දෙදෙනාට තියෙනවා විශ්වාස කරන මූලික කඩේම තමයි ලකුණු 177. මොකද ලකුණු 100ක් පිටුපස්සෙන් හිටියොත් දෙදින තරගයක් නිසා නැවත වතාවක් පළවෙනි එකට යන්න සිද්ධ වෙනවා. ඒ හින්දා ඔවුන්ගේ දැන් මෙතන ඉන්නවා සඳහා ආරක්ෂකයා නයිට් වොච්මන් ඉන්නවා ආශිෂ් නයිනායක. ඔහු තමයි ප්‍රධාන පන්දය වරන. හැබැයි වොච්මන්ගේ වැඩේ ඔහු හරියට කරනවා. ප්‍රොයි පහරෙන් ඉවර ලකුණක් ලබා ගන්න හැකියාවක් නැහැ. අද උදෑසන අපි ඔහුත් එක්ක සාකච්ඡා කළා. ඔහු කිව්වෙත් මගේ පයින් අන්තර වෙන්නට නියමිත පිටිකරුවන්ට මුල් පැය ආරක්ෂා කරලා මුල් පැයේ කඩුල්ලේ ඉන්න හම්බුනොත් ඒක තමයි ඔහුගේ මූලික අභිප්‍රාය. දැන් ඔහුගේ පළවෙනි ටාගට් එක හරි. ඊට පස්සේ ජේසන් ගිලිප්ස් වගේ ටාගට් එකකට ඇයිද දන්නේ නැහැ. යන්න පුළුවන්. එහෙම තමයි ඊටාගත යුත්තේ. දිනද අතලගේ අනෙක් අතේ පන්දුර පහර දෙන ක්‍රිකට්. ට්‍රාන්ස් කිරීම එක ලකුණක් පහසු වෙන පන්දු ස්ක්වැලේ කළා අපේ වෙත. ඊමදුට විශේෂත්වය ආනන්ද විද්‍යාලයේ කණ්ඩායමේ පිටිකරුවන් විශේෂයෙන්ම පායින්න සහ මැදින් අතර වැටෙන පන්දුවට එල්ල කරන ෆ්ලික් පහරවල් සහ විශේෂයෙන් ඒ පහර තියෙන්නේ ආනන්ද නාලන්ද පිටිකරුවන්ගෙන් තමයි වැඩිපුර මාවන් අතපත්තුගේ එහෙම නැත්නම් මහේල ජයවර්ධනගේ විශේෂයෙන්ම දිනේෂ් ශාන්තිමාල් මෑතකදී තාමත්ම මැනවින් එක සමහරලාට ඕස්ටම්ප් එක යන එකත් ෆ්ලික් කරනවා. මේ ඒ කියන්නේ පුදුම විශ්වාසයක් තියෙනවා පන්දුව පිළිබඳව. පන්දු පිටේ ඉන්නේ ඉක්මන් ලකුණක්. තාමත් මොහොතින් කරුළු අතර වේගයෙන් දෙවි ගියා. හැබැයි මේ තරඟවල ටිකක් අඩුවෙන් දැක්නේ ඉක්මන් ලකුණු ලබා ගන්න. හිදස් වලට පන්දුව තල්ලු කරලා කරුළු අතර වේගයෙන් දෙවයාම මේ තරගයේදී දක්නට ලැබුණු දුර්ලභ විරල ගණයේ දකුණක් තමයි පෙර වතාවේදී දුටුවේ. එක ලකුණු බැගින් ලබාගත යුතුමයි. මොකද ලොකු පහරවල් කරා යන්නේ නැත්නම් සිංගල්ස් කොච්චර වැදගත්ද කියන එක වෘත්තීය මට්ටමේ ක්‍රිකට් ක්‍රීඩාවට යනවා නම් එතනට ගියාට පස්සේ තමයි තේරෙන්නේ. රන් කියන්නේ වන් රන් වන් කියලා. අන්න හරි. වන් රන් වන්. පසුපස පාදයේ ආරක්ෂාකාරී පහර. ඒක කොච්චර වන් රන් දෙකලා දැනගන්න අහන්න ඕනේ සනත් ජයසූරියගෙන් 199 මීටර දැවි ගිය දවසේදී. අර තත්පරයක් කොච්චර වටිනවද කියලා සුසන්ත ගායෙන් අහලා බලන්න ඕනේ. ඕවර් අවසන්. ඕවර් අවසන්. අපි අද ගමු ස්කොට්. 1, 2, come on. Get life at 300 Mbps. දැන් ලංකාවේ වේගවත්ම සහ පුළුල්තම හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් ජාලය වන SLT මොබිටෙල් ෆයිබර් සමග 300 Mbps වේගයෙන් ජීවිතේම හොඳින් සතුටින් නිගමනය. Seat Car Radials. The road is yours. 89 විකට් දෙකයි දිනේෂ් හසිත් පායිනට බරයි. මම කල්පනා කරන්නේ දැන් බලන්න එතන කඩුරු රකින්න ඉන්නේ විකට් එකෙන් පායිනෙන් ඈතට ගිහලා. ඔහු එතන හිටගෙන අඛණ්ඩ විල්ලීමක් කරනවා. දැන් ඔහු එතන ඉන්නවා කියලා කියන්නේ බෝලේ ඉන්නේ මේ පැත්තට. ඔහු එතන ඉන්න බරපතල ඉල්ලීමක් කරනවා. දිනේෂ් මේ තාම මම හිතන්නේ මේ වෙන් තමයි ඉගෙන ගන්න අවශ්‍ය. ඒක තමයි. ඒක මේ දේවල් දිහා බලන් ඉන්නවා පාසල් ළමින් සෑහෙන ප්‍රමාණය. මේ අත්විඳීම අත්දැකීම නෙමෙයි තමන් මේ අත්විඳින්නේ. ඒක නිසා මේ නමුත් මම දැක තිබෙනවා සමහර අවස්ථාවලදී කුමාර සංගක්කාර වෙන ක්‍රීඩකෙක් ඔහු දන්නා මේක පාදේ වදින නිසා ඔහු ගොඩක් අර පැත්තට යන්නේ නැහැ. ඔහු ස්ටම්ප් එක උඩ ඉඳගෙන ලෙග් ස්ටම්ප් එක උඩ ඉඳගෙන
ඔහු ඉල්ලීම කරනවා. විනිසුරුවට පොඩ්ඩක් හිතන්න අවස්ථාවක් තියෙනවා. සංගා ඉන්නෙත් මෙතන. බෝලේ යන්නෙත් එතනටද කියලා. හොඳ ආරක්ෂාකාරී පහරක් ආශීෂ ලකුණු 21ක් ඔහු පන්දු 50ක් පමණයි ඔහු වැය කොට තිබේ. ඒ කියන්නේ සඳාරක්ෂකයන් එසන නයිට් වොච්මන්ට දැන් ඩේ වොච්මන් බවට පත් වෙන්න පුළුවන් පැහැදිලිවම. Tamanට ලැබිච්ච අවස්ථාව කිසිසේත් පැහැර හැර ගන්න අපතේ යවා ගන්න නරකයි. ඒක තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ ස්වභාවය. කොහොමදත් අර ඒ කියන්නේ සාමාන්‍ය ඩියුටි එක කළාට නෙමෙයි ඕන කෙනෙක්ට හොඳ ඉපේම් තියෙන OT කරන්නම ඕනේ. ඔව්. දැන් නයිට් වොච්මන්ට OT කරන්න නම් දවල්ට වැඩ කරන්න ඕනේ. ඔව් ඉක්ුත් පන්දු පොඩ්ඩක් නිකන් ස්ක්වයර් ආම් වගේ එකක් අර වනිදු වාසනංග හිටපු ගමන් යොමු කරන පන්දුවක් වගේ එකක් යොමු කරන්න තැත් කරේ හොඳ අත්හදා බැලීමක්. ඉතින් මේ වගේ දේවල් කරන්න පුළුවන් මේ වගේ තරගයකදී. ඔව් රංගන හෙරත් අවසාන භාගයේදී සෑහෙන හොඳින් මේ පන්දුව ක්‍රියාත්මක කළා. දඟ කැවෙන්නේම නැති තරම් අද අවිෂ්ක ගුණවර්ධන තනතිරු වාර්තාව ලබා දෙන්න ඔහු පැමිණි මොහොතේදී ඔගෙන ඇහුවා මොකද වෙන මොනවත් නෑ ෆෑට් ඩයිනල බැට් කරන විතරයි මේ විකටේ තියෙන්නේ කිව්වා. පැහැදිලි. අවසාන පන්දු මේ ඕරේ විකට් ලබා ගත යුතුයි නැත්නම් ඉතින් මේ තරගය ප්‍රතිඵල රහිත තත්වයකට යන බවක් පේන්න තියෙන්නේ. ඒ නිමිති තමයි තිබෙන්නේ. ඒකෙන්ද තරගයේ පාලනය කරනවා නම් කරන්න පුළුවන්කම තිබෙන නාලන්ද පන්දයවන්නන්ට පමණයි. ලකුණක් නෑ නිලකුණු පන්දු වාරයක නිමාව 27ක් අවසානයේදී 89ක් ලකුණු පූර්වය. දියඹේ සත් සමුදුරු ජයගෙනෙන අහසේ ඉහලින් ඉහලට සරනා දැනුමෙන් අලුත් ලෝකයම දිනනා මේ දෙරනේ සැබෑදූ පුතුන් තනනා නියමුවා ඔබයි අපගේ රටත් ඔබත් නවලොබට එතර කරන නියමුවා සිනෙක් උපාධියකින් එහාලුවකට එකම මේ දවස්වල වැඩියෙන්ම කතා වෙන පිතිකරුවා තමයි පැතුම් නිශ්ශංග ද්විත්ව ශතකලාභියා. හැබැයි ශ්‍රී ලංකාව වෙනුවෙන් පළවෙනි ද්විත්ව ශතකලාභියා බ්‍රෙන්ඩන් කුරුප්පු හැබැයි ටෙස්ට් තරගවල. ඔව්. ඒ වාර්තාව තාමත් කිසිවෙකුට බිඳින්න බෑ. ඒත් එකම ඒක තමයි ලෝකේ මන්දගාමීම ද්විත්ව ශතකය. හේමන්ත බොතේජු කොහමද? පෙරපාදේ ඩ්‍රයිව් පහර ලකුණක් නෑ. පොතේජු ක්‍රීඩා කළ ආකාරය පිළිබඳව දිහා බැලුවම නම් අපි ඒවකට හිතන් හිටියේ ඔහු නතර වෙන්නේ ඔය කුටියේ නෙවෙයි. ඔහු කරපු දේවල් වල හැටියට. ඔහු පොතක් ලිව්වා. ඒ පොත එළි දැක්වීමේ කටයුත්තේ පූරක කටයුතු කරේ මම. ඒක එක පැත්තක සම්පූර්ණ මේ ක්‍රිකට් ක්‍රීඩාව සම්බන්ධයෙන් අනික සම්පූර්ණ එහෙම් පිටිම වෙනස් කවි සහ කතා. ආසන්න අවස්ථාවක්. ඉතාමත්ම ඉහළ වාසනාවක් ඔහු සතුව තිබුණා. කෙසේ වෙතත් අවසන් ප්‍රතිඵලය පිටිකරුවාට හිත කර ලෙස ලකුණු 4ක් ලකුණු 4 දිනද අතලගේට ලකුණු 33ක් ඔහුගේ නම ඉදිරියේද. මෙන්න පහර දවස ඔහුගේ විය හැකි මේ වගේ පහරවල් බොහෝ වෙලාවට අපි දන්න කියන ප්‍රමුඛ පෙළේ පිටිකරුවන්ට සිද්ධ වෙනවා. එජස්, අවුට්සයිඩ් එජ්, ඉන්සයිඩ් එජ් අනිවාර්යෙන් හැබැයි විකට් වෙන්නේ නැති. එහෙම නැත්නම් උඩ පන්දු පෙනි බිමපත්ත වෙනවා. ඒ ඔහුගේ දවස නිසා. ආශීෂ ලකුණු 17ක් ලබා සිටියදී උඩපන්දුවක් ලබා දුන්නා ස්ලිප් ක්‍රීඩකයාට. එය ගිලිහි ගියා. ඊයේ සජිත විතානගේ ශතකයක් වාර්තා කළා. ඔහු ලකුණු 5දී උඩපන්දුවක් ලබා දුන්නා. එය ගිලිහි ගියා. බෑක් ෆුට් ඩ්‍රයිව් පාර හැඩයි. නමුත් ලකුණක් ලබා ගන්නට හැකියාවක් නැහැ. එවැනි අවස්ථා ලේසියෙන් ලැබෙන්නේ නැහැ. හැබැයි එහෙම ලැබෙන අවස්ථාවක් ශතකයක් අර්ධ ශතකයක්වත් බවට අනිවාර්යෙන් පිටිකරුවෙකු පරිවර්තනය කරගත යුතුයි. නැත්නම් ඒ ලැබුණ අවස්ථාව හරි අපරාධයි. දිනදගේ දක්නට ලැබෙන්නේ නුදුරේදී විශාල අනාගතයක් තිබෙන පිටිකරුවෙකුගේ ඉරියව්. ඒක විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි. ඔහුගේ තාක්ෂණික රාමුව ඉතාමත් ඉහළයි සහ ඒ වගේම හරිම සිත් ගන්නා සුළුයි. හරි ස්වභාවිකයි. ඔහු හරි නැචරල් ප්ලේයර් කෙනෙක් නේද? ඒ බලන්න. ඒ කියන්නේ ඔහුට පහරවල් 5ක් විතර තියෙන එක පන්දුවට. එක පන්දුවකට පහරවල් 5ක් තියෙනවා. අවශ්‍ය නම් ෆෝර්වර්ඩ් ඩිෆෙන්සිව් පහරක් කෙල්ල කරත හැකි. නැත්නම් ඉන්සයිඩ් අවුට් එකක් ගහන්න පුළුවන්. සහ ඒ වගේ මම හිතන්නේ ඒක තමයි මේ පිටිකරුවෙකුට අවශ්‍ය කරන ගුණාංග ප්‍රගුණ කරගත යුතු දේවල්. ඒක පැහැදිලි ඔහුට ඉවසීම ප්‍රගුණ කර ගැනීම. දැන් මේ පන්දු 76ක් කියන සෑහෙන ලොකු ඉවසීමක්. ඔව් පන්දු දිහා බලන්නේ සෑහෙන වියදම් කරලා. උපැස් වල පැලදගෙන ඉන්නේ. ඔව්. S4කින් පන්දුව දිහා බලන්න.
සහ ඔහුගේ ශරීර භාෂාව දුටුවම නිකන් අර පහර දෙමින් පස්සේ විශේෂයෙන්ම රිකි පොන්ටින් වගේ දැන් මේක හිතන්නට එපා මේ ක්‍රීඩකයා රිකි පොන්ටින්ට අපි ආදේශ කළා හෝ ඒ අපරාධය කරන්නේ නැහැ. මොකද බොහෝ ක්‍රීඩකයෝ ඇඳගත්තම ගලවන්න හරි අමාරුයි. නමුත් අර ඔහු දිහා බැලුවම ඔහු පන්දුර පහර දෙමින් පස්සේ ඔහු ඇවිදින විදිහ දිහා බැලුවම එවැනි පොඩි හැඩයක් ඔහුගෙන් දකින්න පුළුවන්. හැබැයි මූණ බැලුවම නම් තනිකර පේන්නේ ඩැනියල් විටෝරි හැඩයක්. ඒක පැස්සිවලත් එක්ක. මෙහෙම දෙයක් විශේෂයෙන් අපි කවුරුත් කාගේ හරි දිහා බලලා යම්කිසි හොඳ දෙයක් තියෙනවා නම් ගත්තට ප්‍රශ්නයක් නැහැ. අනිවාර්යයෙන්. ඒවරත් පසුපස පාදයේ ආරක්ෂාකාරී පහරක් ලකුණක් නෑ. පහර දෙමින් පස්සේ නිතරම ඉදිරියට ඇවිදගෙන යනවා. ඒ කියන්නේ පන්දු දිහා බලාගෙන ඉන්න කොයි වෙලාවෙ තරගේ පුරා ජීවත් වෙන ආකාරයක් දකින්න පුළුවන්. ලකුණු 4ක් පමණ ඒ පන්දු වාරයේදී 28ක් අවසන් 93ට 2යි. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Emmerich, experience the world. ඕවර් 28ක් අවසානයේදී ලකුණු 93යි විකට් දෙකයි. දැන් මේ විස්තර විචාර කලාව කොයිතරම් දියුණු වෙලාද? ඉස්සර ශ්‍රී ලංකා ගුවන්විදුලිය තමයි පැහැදිලිවම මැදිහත් වෙලා ඒ කටයුත්ත කරේ. ඒ කියන්නේ ඒ සඳහා එළඹෙන්නෙත් ආනන්ද නාලන්දියන්. ඒ කියන්නේ ප්‍රේමසර අපස්සිංහ පාලිත පෙරේරා දෙපළ ඊට පෙර ආතු කරුණාරත්න අබේසේකර සහ ප්‍රේමකීර්ති දල්විස් ආනන්දේ අර දෙදෙනාම නාලන්දියන් මං හිතන්නේ ලංකාවට ක්‍රිකට් වසංගතයක් තරමට බෝ කළේ ඕ. ඒක වසන්තයක් බවට පරිවර්තනය කරලා පෙරලා දීලා ඒක විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන. දැන් ඒ විස්තර විචාර කලාවේ ශ්‍රව්‍ය දෘශ්‍ය මාධ්‍යයට පැමිණ රූපවාහිනිය කියන එක කියන්නේ රූප තිරය කියන එක දැන් සාමාන්‍ය කරණයට ලක් වෙලා. හැබැයි මම මේ කාරණාවේදී මට ඔබට කමල් දේශප්‍රියට වෙණි අයට නම් මට තියෙනවා කොහොම අතපය දිග හැරලා කරන්න පුළුවන් පොඩි චෝදනාවක්. ඇයි නිතරම මුණ ගැහෙන්නේ නැත්තේ මේ හඬත් එක්ක කියලා. ඔව් ඒක කමල් දේශප්‍රිය අපිට සෑහෙන මග හැරලා. ඔව්. කලම සිමාල්ල ඉඳ හිට මුණ ගැද්දා ඔබ මමයි අවුරුද්දකටවත් පස්සේ මේ ඔව් සෑහෙන කාලයකට පස්සේ. කමල් දේශප්‍රිය ද වැඩිපුර නාළුවෙක්. ඔව්. කලම සිමාල්ල ස්ටේජ් එකේ. ඔව් ඒක සාමාන්‍යයෙන් ඒක විශේෂ දෙයක් සහ ඒක වෘත්තීය මට්ටමින් කියන්නේ සංගීත කලාව මගේ වෘත්තීය විනෝදාංශ විචාරක විස්තර විචාරය. ඔක තමයි ඉතින් මේ ඇත්ත වශයෙන්ම කිව්වොත් ඒ මේ රටේ ගොඩක් දෙනෙක්ගේ විනෝදාංශය ක්‍රිකට්. ඔව් විනෝදාංශය නෙමෙයි ඒක දැන් ආත්මගත කාරණාවක්. ජීවිතයේ කොටසක්. බඩේවත් වගේ. ඉතින් සමහර ප්‍රේක්ෂක බඩගින්නේ ඕගොල්ලෝ නැතු වුණා. මේකයි ප්‍රශ්නේ. හැකිපමණ දැන් මෙතෙන් සිට ඇත්තටම මේ හැකිපමණ විස්තර විචාර කලාවට එකතු වන්න ඕන. ඒක කිසිම දෙයක් කෝටියකටවත් ගන්න බැරි ආත්ම තෘප්තිය උපයා ගැනීම සඳහා. සතුටුයි. ඒ ආරංචියම සතුටක්. පෙරපාදී ආරක්ෂාකාරී පහරක් ලකුණක් නෑ. පන්දු වර 29ක් අවසන්. ලකුණු 93යි කඩලු 2යි. SLT Mobitel Unlimited Max Anytime Unlimited Calls වැඩිපුර GB දෙන්නේ අපි social media යන්නේ Max Unlimited Max SLT Mobitel Unlimited Max Unlimited social media GB 30ක් වැඩිපුර data Unlimited any net calls SMS 1000ක් රුපියල් 988කට SLT Mobitel Unlimited Max තරගය පිළිබඳව අපි අවධානය යොමු නොකරනවා නෙවෙයි. ඕවර් 29 ලකුණු 93 විකට් දෙක ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. මේ දෙපළ අතර ලකුණු 44ක සම්බන්ධතාවක් පන්දු 110කදී. ඒ කියන්නේ තරගය ඉතා හිමින් පැවැත්වෙන්නේ. අතලගේ සහ නයිනායක දෙදෙනා විකට්ටුවේ සිටින්නේ. ඒකට එක පැත්තකින් සාධාරණ කළා. මේ කියන්නේ ඊයේ දවස් නිමාවන කොටසේ වුන් පන්දුවර පාව දුන්නා. හවස කියලා කියන්නේ පිට හකුලගෙන ඉන්න වෙලාව. අද දවස් ආරම්භය ඔවුන් දන්න මුල් පැය ටිකක් අසුරු. අර වැල්පාලනේ යන්නේ. උල්සපත්තු තියෙන්නේ. මේ තිබෙන ආනන්ද ලකුණු పూర్ව ලකුණු 33ක් ලබා ගත්තේ කාංචන ඩිලිවෙරාද ඔහුගේ නම. කාංචන ඩිලිවෙරා. ඔව්. ඒ වගේම දනිඳු දැන් මේ දිනද. ඔව්. ඔබ මේ කාලේ ඔබට ලැබෙන්න ඕනේ
අර පෙරපාසල් මොන්ටිසෝරි කොන්සර්ට් එකක් වගේ දෙයක් නිවේදනය කරා. ළමයින්ට සාතික පත්‍ර දෙන්න තියෙනවනේ. ඒ නම් ටික එක පෙළට කියන එක කොච්චර ප්‍රවීණයෙක් වුණත් ඔබට උනත් හරි අමු කුරහන් වැඩ. මේවා නම් නෙමෙයි. ඔව් ඒ වගේ කටයුත්තකදී මං පන්දුවේ වෙනසක් මිනිත් කල්දේරක් යන බලන්න. මිනොත් කල්දේරා වගේ ක්‍රීඩකෙක් මට මතක් වෙනවා මේ නාලන්ද විද්‍යාලයේ නියෝජනය කරන හසිත කල්දේරා. ඔහු රියානතුරකින් මිය ගියා. ඒ වකවානුවේ මමත් පාසල් යන අවදී ඔහු ක්‍රීඩා කළේ. සනත් කළුපිරම සහ හසිත කල්දේරා දෙදෙනාම නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම නියෝජනය කරා. දෙන්නම එක විදිහයි. වෙනස තියෙන්නේ මම හිතන්නේ වමත් පිටිකරණය සහ දකුණත් පිටිකරණය සම්බන්ධයෙන් අපි විශ්වාස කළා ඒ කාලෙත් ඔහු ක්‍රීඩා කරන විලාසය අපි සියසින් දකින්නේ රූපවාහිනියෙන් නෙමෙයි. ඉතාමත් විශිෂ්ට පිතිකරුවෙක් බවට පත්ව සිටියා. නමුත් ඔහු අප අතර නෑ. ඒක මම දැක්කා මේ කණ්ඩායම් දෙකේ එක ක්‍රීඩකයෙක් ඉන්නවා දිනුල රණසිංහ කියලා. අනුර රණසිංහ සහ අරුණ රණසිංහ දෙදෙනාම නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම නියෝජනය කරපු මම දුටු විශිෂ්ටතම පිතිකරුවන්ගෙන් එක්කෙනෙක්. ප්‍රධාන තුන්දෙනාගෙන් එක්කෙනෙක් තමයි අනුර රණසිංහ. හැබැයි ලංකාවේ මොන කල්දේරලා හිටියත් ලංකාවේ ප්‍රසිද්ධම කල්දේරා තමයි හෙන්රි කල්දේරා. සත්‍ය වශයෙන්ම ශිෂ්ට ගායන ශිල්පියෙක්. ඒකත් විශේෂයෙන්ම සඳහන් කරන්නට අවශ්‍යයි. පදරචකෙක්, තව නිර්මාපකෙක්. ලකුණු 94ට කඩලු දෙකයි මෙන්න පිටිය සකස් කර තිබෙන ආකාරය පායිඩ දෙසින් ෂෝට් ෆෝවර්ඩ් ෂෝට් ලෙග් එතකොට ෂෝට් මිඩ් විකට් ෂෝට් ස්ක්වයර් ලෙග් සහ මිඩ් ඕන් ක්‍රීඩකයා මදක් පසුපසට වන්නට රඳවා තිබෙනවා අපිට ඉන්න ක්‍රීඩකයන් තිදෙනෙක්. අසින්ෂ තමත් මොහොතින් පියවරක් ඉදිරියට පැමිණ තඟ කැවෙන්නට ඉඩකඩ නොදී පහර එල්ල කරන්නේ. මේ දෙපළ විකට් විසිටියොත් මම හිතන්නේ දැන් ඊළඟට එන සෑම හොඳ පන්දුවක්ම ඔවුන්ට හොඳ පන්දුවක් වටපත් කරගත හැකි, ලකුණු ලබාගත හැකි. ඒ සඳහා ඔවුන්ට මොකද අර සාමාන්‍ය කියමන ක්‍රිකට් ක්‍රීඩාවේ පාපන්දුවක් තරමට පන්දුව පෙනෙනවා නම් මොනවද කරන්න බෑ. මන ලකුණක් දෙදෙන අතර කඩළු අතර දිව්‍යාමේ ඒ රසායනිකයේ බොහොම හොඳයි. තමත් මොහොතින් ප්‍රතික්‍රියා කරනවා දෙදෙනා. එයත් අතිශයින් වැදගත්. විකට් අතර දිවීම කියන්නේ විශාල හැදෑරීමක්. හොඳ පාඩමක්. වෙනම තාක්ෂණයක්. ඔව්. එය පිටිකරුවෙකු අනිවාර්යෙන් ප්‍රගුණ කළ යුතුයි. එක ලකුණක් ලබා ගන්න දෙන්නෙක් දුවන්න ඕන. ඒක අමතක නොකළ යුතු කාරණයක්. කැඳවීම සහ එකඟ වීම. කවුරුවත් කන්න ගියවට මං යන්නේ මොකටද කියලා අදහසකින් හිටියොත් යන්න වෙන්නේ ක්‍රීඩාගාරයට. පන්දුවාරය අවසන් 30 වන පන්දුවාරයේ නිමාව 96ට 2යි. Get a life with fiber. සතිපතා සහ මාසිකම රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT Mobitel Fiber සම්බන්ධතාවයක් මිලදී කර SLT Mobitel Elite Club එකට join වෙන්න. Seat Car Radials. The road is yours. සනස ලයිෆ් දිවිචය සුරක්ෂිත ආයෝජනයකට නමර දින විසඳව සනස ලයිෆ් ඉන්ෂුරන්ස්. ඒකම නාපන්දුවරය නැවතත් හසිත් ලකුණු 96 විකට් දෙකයි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 181ක් පිටුපස්සෙන් සිටින්නේ හසිත් රත්නායක. වමතින් තංග පන්දු යවන්න පසුපාදයට ගොස් හොඳ පන්දුරකමක් නමුත් ස්ථානගත කිරීම අසාර්ථකයි. තාම ඔහුට හොඳ පන්දු පේනවා දිනද ලයනල් මෙන්ඩිස් සහ නෙල්සන් මෙන්ඩිස් දෙපළ විශේෂයෙන්ම මේ ක්‍රිකට් ගුරු පියවරුන්ව මතක් කළ යුතුමයි. මේ දෙපළ දෙපැත්තේ ඉඳගෙන පුහුණුවෙන් කටයුතු කරන්නේ ආනන්දේ සහ නාලන්දේ. විශේෂයෙන්ම ලයනල් මෙන්ඩිස් ගුරු පියාණන් ළඟට ගිය ගමන්ම අහන්නේ නම මොකක්ද කියලා. නම ටිකක් අපබ්‍රංශ නමක් කිව්වොත් නමක්ද ඔය? හොඳ නමක් හදාගන්න නම් හොඳ නමක් දාගන්න ඕන පළමුවෙන්. එය තමයි පළමුවෙනි උපදෙස් ඔහුගේ. ස්ට්‍රිප් කිරීම ස්ථානගත කිරීම සාර්ථකයි. පන්දුව කෙලින්ම හතරේ සීමාවේ. විශාල ආයශයක් දැරුවේ නෑ. පායින ඩෙපිටින් ආවේ යන්න පන්දුවට තවදුරටත් යන්න සහයෝගය ලබා දුන්නා විතරයි. තමත් හොඳ කියන්නේ ස්ථංගෝචිත වෙල කළ පහරක්. මේ අවුට්ෆීල්ඩ් එක සෑහෙන තදින් වියලී තිබෙනවා. පන්දුව ගලාගෙන යනවා කියලා කෙනෙක් කිසිම ප්‍රශ්නාර්ථයක් නෙවෙයි. ඒත් සමගම ලකුණු 100 කඩේීමට අවතීර්ණ වුණා. 49ට කඩලු දෙකක් විඳ වැටි යම් අවධානමක හිටියා නම් සඳ ආරක්ෂකයා සහ දැන් මේ දින දෙදෙනා එකට එක්කාසුව ඒ අපලෝපත්‍රයෙන් තමන්ගේ කණ්ඩායම මුදවාගෙන අවසන්. ඔව් ඒක පිළිකරුවෙක් දැන් ඉතින් ක්‍රියාත්මක විය යුතුයි. මෙතනින් එහාට
දිනකට අනිවාර්යෙන් ක්‍රියාත්මක විය හැකි මේ ආරක්ෂිත පහරත් හරිම ආත්ම විශ්වාසයෙන් යුක්ත වෙන්න කරන්න. ඒ කියන්නේ අපි මේ සාමාන්‍ය වචනයෙන් කිව්වොත් හොඳටම කොන්ෆිඩන්ස්. හැබැයි විශ්වාසය කියන එකත් අර ප්‍රවේශමෙන් පරිහරණය කළ යුතු නැත්නම් අනුතුරු සහිතයි. ඕවර් කොන්ෆිඩන්ස් කියලා කියන්නේ භයානක එකක්. බෑක්වර්ඩ් ඩ්‍රයිව් පහර ස්ථානගත වෙන්නේ ඩීප් බෑක්වර්ඩ් පොයින්ට් කලාපේ වෙත. තවත් පහසු වෙන ලකුණක්. සාමාන්‍යයෙන් පාසල් ක්‍රීඩකයන්ගේ දක්නට නොලැබෙන දේ තමයි ජවය. ස්ථානගත කිරීම තාක්ෂණ අලංකාරය ඒ සියල්ලම සුපිරි මට්ටමක තිබෙනවා. ඉතින් ඔවුන්ට කියන්නේ ජවය තියෙන ඉන්දරහෙට්ලා ක්‍රීඩකෙක් තමයි අත දිගහැර පහර දෙන්න එක ලොං හැන්ඩල් බැට් එක අල්ලන. ක්ලික් කරමින් තවත් පහසු වෙන ලකුණක්. දෙදෙනා මේ තනි ලකුණු බැගින් ලබා ගන්න සෑහෙන ප්‍රියමනාප දෙදෙනේ. ඒක බලාගෙන ඉන්න තාසීතනේදී පන්දුවට පහර දීමක්. ඒ පන්දු වරේ තුල නොදැනීම ලකුණු 6ක් පිටිකරුවන්ට 102යි කඩළු 2යි කොළඹ ආනන්දේ. අපි මෙන්ඩිස් සහෝදරවරු ගැන කතා කරේ. ඊට පෙරාතු ලකුණු 53ක් පන්දු 122 දී මේ දෙපළ විශේෂයෙන් පාර්ට්නර්ෂිප්ස් පිටිකරු සම්බන්ධතා අතිශයින්ම වැදගත්. එකිනෙකා අතර තියෙන අන්‍යෝන්‍ය අවබෝධය තියුණු කර ගැනීම සහ තමන් පිළිබඳව තක්සේරුව තහවුරු කර ගැනීම මේ සඳහා කොයිතරම් වැදගත්ද කියන එක. දැන් හෙල්මට් අයින් කොට සාමාන්‍ය හිස්වැස්මකට යන කොච්චර ආත්ම විශ්වාසය තියුණු වෙලාද? අනිවාර්යයෙන්. පැහැදිලි කියන්නේ අර අන්නිවන් බවුන්ස් එකක් වගේ දේවල් මේ තන් තීරු වෙන්නේ නැති නිසා අනුතරක් පිළිබඳව වුණට තිබෙන භයානකකම තමයි මඩු පන්දු ඉහළට ඉපිලෙන්නේ නැහැ. ළඟ පන්දු යවන්නන්ට ඉතින් මේ විදිහට පහර දෙන එක තමයි පහසුයි. කොච්චර කළත් ආරක්ෂිත හෙල්මට් එක කියලා කියන්නේ තමන්ගේ දර්ශන පටය හරහා පොඩි ඉරි දෙක තුනක් තියෙනවා කියලා කියන එක. ග්ලාන්ස් කිරීම. ආහා උත්සාහය හොඳයි. නමුත් අවසන් ප්‍රතිඵලය නිසියාකාරයෙන් නෙලා ගන්නට බැරි වුණා. ඔහු පන්දු යොමු කළ පිටිපස්සට නෙවෙයි ඔහුගේ ඉදිරියටයි පන්දුව පතිත වුණේ. බලන අවුට්ෆීල්ඩ් එක කොතරම් වේගෙන් දුවනවද කියලා බෝල් එක. ඊට වැඩිය හයියෙන් ඔහුට දුවන්න බෑ. ඒ තත්ත්වයත් එක්ක ඒ සාමාන්‍යයෙන් දුවල බලපුත් නෑ. මේ බලන්න පන්දුව ඉතා වේගෙන් ඇදී යනවා. ඔහු දුවන්න පුළුවන් ඔහුගේ උපරිමයෙන් ඔහු දිව යන්නේ. නමුත් එක අඩි දෙකට තියන්නේ. නමුත් හොඳ උත්සාහයක්. මෙවැනි තව උත්සාහයන් දෙකක් ගත්තොත් ඔහු දන්නවා කොහොමද පන්දු නතර කරන්න කියලා. අන්තිම මොහොතේ තාක්ෂණය තමයි ඔහුගෙන් ගිලිහි ගියේ. තාම නිවැරදි. විශේෂයෙන්ම පාද චලනය විකට්ටුව තුල ඇවිදින එක. අනික අසිංශ නයිනායක වගේ නයිට් වොච්මන් කෙනෙක්. ඔහුට ලැබිච්ච අවස්ථාව ඔහු දෙන්නේ කාටවත්. මේ බලන්නකෝ. කතරම් පියකරුද තාක්ෂණික රාමුවේ දාලා බැලුවොත් විශිෂ්ට පිටිකරුවෙගේ ලක්ෂණ විදහාපාන කියන්නේ අපි දකින එකක් තමයි පසුපෙළ පන්දු යවන්නන්ට කිසි දවසක පිටිකරණය යෙදෙන්න බෑ. නමුත් මෙය එයම පාඩමකටගෙන ක්‍රීඩා කළ යුතුයි පිටිකරණයට අවස්ථාවක් ලැබිච්ච අවස්ථාවේ. ඒ කියන්නේ අර සඳ ආරක්ෂකයා කියලා කියන්නේ අපණු ගහනකොට එළියට දාන යකඩේ වගේ හදිසියේ අනුතුරෙන් බේරෙන්න. හැබැයි එහෙම විසික් කරන්න ඕනේ යකඩයක්ද මේ හාදය කියන එක ප්‍රශ්නාර්ථයක් මතු කරමින් තමත් හොඳින් ඔප්පු කරලා පෙන්නනවා තමන්ගේ කල්පනාකාරීත්වය. ඔව්. ඔහුට තවදුරටත් තව වසරක් දෙකක් ක්‍රීඩා කළ හැකි. ඊළඟ අවසාන මහා ක්‍රිකට් ගැටුමට එනකොට සමහරවිට පිටිකරන ලැයිස්තුවේ මීටර ලොකු උසස්වීමක් ඔහුට තියෙන්න පුළුවන්. 106ට 2යි පන්දු 32ක් අවසන්. ඒකම අර මෙන්ඩිස් සහෝදරයන් පිළිබඳව ලයනල් මෙන්ඩිස් සහ නෙල්සන් මෙන්ඩිස් තාම බොහොම කාර්යශූරව වැඩ කරනවා. ලයනල් මෙන්ඩිස් ශූරින් නම් අපාත්‍රයෙන් විය වුණා. ලයනල් මෙන්ඩිස් සාමාන්‍යයෙන් ලයනල් මෙන්ඩිස් කුරුපියාණන් කියන්නේ ක්‍රිකට් ඇදුරුතුමන් කියන්නේ හඬාවදි කිරීමම ඒක නිකන් බොහොම සිංහනාදයක් හා සමානයි. මේ දෙවිදුහල් වලටම මම හිතන්නේ එතුමාගේ උපදේශකත්වයේ කෝච් කරලා තියෙනවා. ඒ කියන්නේ කෝචස්ලගෙත් කෝච.
පුහුණුකරුවන්ගේ පුහුණුකරු. කණ්ඩායම නායකයා තීරණය කරනවා බැරිම තැන දැන් පන්දුව තමන්ගේ අතට ගන්න. මේ සම්බන්ධතාවයට මොකක් හෝ අනතුරක් කළ යුතුයි. හයම් ඇක්ෂන් ක්‍රමයක් ඔහුගේ පන්දුවේම තුළ දකින්න පුළුවන්කම තිබුණා. ප්‍රථම පන්දුව හානියක් නෑ. විශේෂයෙන්ම දන්නවා දැන් මෙඩිස් සර්ගාවට මේ සජිත විකට් මම හිතන්නේ 9ක් ලබාගෙන තිබෙනවා. තරග විකට් 17ක් ලබාගෙන තිබෙනවා. මම හිතන්නේ තරග 9කදී ඒ තරම් අවතක්සේරු නොකළ යුතු පන්දුව වන්නේ. මොකද්ද ඔබ කියන්නේ? මේ පන්දුවෙන් පසුව එවරනේ දැලිය යන ඉඩ හරිනවා. ඔහුගේ මම දන්නා ඒක පුද්ගලිකෙන් ඔහුගේ පුතා ක්‍රිකට් ක්‍රීඩාවට යොමු කරන මෙන්ඩිස්ගේ පුද්ගලික පුහුණු ඇකඩමියට මම හව පුතාගේ ක්‍රිකට් ලොකු නෑ. මම එතුමා ළඟට යවන්නේ ක්‍රිකට් ගහන්නම බලාගෙන නෙමෙයි. මේකව ටිකක් හදලා ගන්න. ඒ කියන්නේ විනය කියන කාරණාව සැහැණ තදින් විශ්වාස කරන ටී-ෂර්ට් එක උඩින් දාගෙනවත් එතුමා ඉදිරියේ සෙල්ලම් කරන්න පුළුවන් කමක් නැහැ. සියලු දේ යට ඇඳුම පවා සුදට තිබිය යුතුයි. මම හිතන්නේ මේ අහගෙන ඉන්න එතුමාගේ ගෝල බාලයෝ සෑහෙන පිරිසක් ඇති. ඔවුන් මේකට සම්පූර්ණ සාක්ෂි සපයන මේ හොඳ පන්දුවක් මේක. නමුත් ඊට නිවැරදි ප්‍රතිචාරයක් දක්වන පිටිකරු දක්ෂ පන්දු රැකීමක් ක්‍රිකට් ක්‍රීඩාවේ තුන් ඉරියව්ව ඉස්මතු වෙච්ච අවස්ථාවක්. ඒවර ආරක්ෂාකාරී පහර. සජිත සාමාන්‍යයෙන් මේ වමතින් පාදක පන්දු යවන්නේ අවස්ථාව ඕචිතව අනිවාර්යෙන් ඔහුව තමන්ව ප්‍රයෝජනයට ගන්නේ තමත් වැදගත් ඔහුට ඔහු ගැන විශ්වාසයක් තියෙන නිසා. අනිවාර්යෙන් තරමක් ගුණට මුස්කල පන්දුවල පෙර පාදේ ඩ්‍රයිව් පහර වමත් වීමම වමතින් පන්දු යැවීමම වෙනම එකක්. ඒ කියන්නේ ඔහුට කලාවක්. මේ තව කලාවක් ලෝකේ තිබෙන අලුත්ම විලාසිත බොහෝ වෙලාවට පාසල් ක්‍රිකට් වලටත් පැමිණීම මේවා පිළිබඳව හොඳ ඇහැකින් බැලිය යුතුයි. ඔව්. ඇහැ නාභිගත වෙන්න ඕනේ නාභිය මත නොවේ. ඕවර් 33ක් අවසන් ලකුණු 106 විකට් දෙකයි ආනන්ද විද්‍යාලය. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ. නෑ වෙන්න බෑ. දවසක් බැලුම පුම්මන්න ගිහින් නෑ වෙන්න බෑ. කොහොම මොනවාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් ඇන්කර් නිව්ඩල් ෂේක් කන්න පුළුවන් බීමක් බොන්න පුළුවන් කෑමක්. ලකුණු 106 විකට් 3යි අලුත් පන්දු යවන්න විනෝද්. පෙරපාදේ ආරක්ෂාකාරී පහරක් මේ විදුහල් දෙක සුලෝහිත ඒකාබද්ධ කමිටුවකින් තමයි මේ සංවිධාන කටයුතු සිදු කරන්නේ. එක පාසලකින් 24 දෙනා බැගින් 48 දෙනෙකුගෙන් සමන්විත බලමුළුවක් තමයි ප්‍රධාන වගකීම කරන්නේ. නැත්නම් ගමන් කරන්න බැරි තරම් අති විශාල පිරිසක් මේ කටයුතු පිළිපස්සේ ඉන්නවා. මානස්කාන්තයි පතිතේ වෙත පැමිණ විගස ලොෆ්ටඩ් ඕල් ඩ්‍රයිව් පහර මිඩෝන් ක්‍රීඩකයා ඉදිරියෙන් හතරේ සීමාව වෙත පන්දුව ආශීර්ෂ ක්‍රියාත්මකයි. long on long off කවුරුත් නැහැ. ඉතින් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර නොයිසනම් ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහර පහසුවෙන්ම එල්ල කළ හැකි මේ තමයි පේන්නේ. ඔහුට පැහැදිලිව පේනවා පන්දුව. දඟ පන්දුව ඉදිරියට આવොත් තමාගේ පිත්ත පිළිබඳව තිබෙන විශ්වාසය ප්‍රතිඵලය ලකුණු 4ක් හෝ 6ක්. ඒ දෙකම ආනන්ද පිටිකරන ලයිස්තුව මොනතරම් ශක්තිමත් එකක්ද කියන එකට හොඳම උදාහරණය සැඳෑ පිටිකරුවත් මෙහෙම නම් සැඳෑ ආරක්ෂකයාත් මෙහෙම නම් ඊළඟට එන්න පිටිකරුවා ඒ කියන්නේ ඔහු පන්දුර පහල නොදෙන ක්‍රීඩකයෙක් නෙවෙයි අසංග ගුරුසිංහගේ GM බැට් එක වගේමයි ඔහුගේ GM බැට් එක. පන්දු වැදිච්ච නැති තැනක් නෑ. බලන්න. ගුරුසිංහවත් අපිට අමතක නොකළ හැකි ක්‍රීඩකයෙක්. අසංග ගුරුසිංහ සහ රොෂාන් මහානාම දෙදෙනා ඒ නාලන්දෙන් පැමිණෙන්නේ. අර බ්‍රෙන්ඩන් කුරුප්පු තබා තිබෙන වාර්තාව ලෝකයේ කිසිවෙකුට විඳින්න බෑ ආනන්දයෙන්. ඒ ටෙස්ට් තරගයේ පළමුවෙනි දිනේ දුවද්දි දවා ගැනීමකට අද මේ මොහොතේ මේ දැන් තරගයට එමු. මෙන්න සෑහෙන වෙලාවකට පස්සේ තුන්වෙනි විනිශ්චයකරුට තීරණය යොමු කරනවා. හේමන්ත පොතේජුරත් වැඩක් තියෙන්න ඕනේ. මම අර කතාව මේ කතන්දරින් පස්සේ කියන්නම්. බලමු. ආසන්න අවස්ථාව. නමුත් දැනට තිබෙන සාක්ෂි නම් නොදෙවුණු ක්‍රීඩකයෙකු හැටියට තමත් හොඳින් බලන්න. ඔව්
පිටිකරුවෙක් මේ ආරම්භය ලබා ගත යුතුයි. පන්දු එමින් පස්සේ. හැබැයි ඒ වගේම නිරන්තර අවධානයෙන් සිටිය යුතුයි. ඔව් වහාම හැරෙනවා. බලන්න කොයිතරම් කෙටි වෙලාවකද ඔහු මේ තමන්ගේ රියැක්ෂන් එක ප්‍රතිචාරය පළ කරන්නේ. තමත් හොඳ ක්‍රීඩාශීලීත්වයක්. අන්තිම මොහොතේ ඔව් වහාම හැරෙනවා තමන්ගේ සීමාව වෙත. එතකම පන්දු රකින්න පන්දු යවන්න තමන්ගේ ඔහුත් මා විශ්වාස කරන එක හිතාමතාම ඔහු අත ඇඟිලි වල දැවටෙන්න ඉඩදී නෑ අර අත පිටිපස්සට ඉවතට ගන්නවා. යන්න ඉඩ දෙනවා. හොඳ තාක්ෂණයක්. බලමු මේ කෝණය අතිශය වැදගත්. ඔහු යොමු කරනවා ඒ දිහාට. ක්ෂණිකව. පිට මං හිතන්නේ තමාගේ තන සනිටුවන්කට අවසන්. නොදැවුණු ක්‍රීඩකයෙක් නම් කළා. බ්‍රෙන්ඩන් තිබූ වාර්තාව නවසීලන්ත කණ්ඩායමට එරෙහිව පැහැපැත්තේ CCC පිටියේ පැවතුනේ මුල් ඉනිම ක්‍රීඩා කළ ශ්‍රී ලංකා කණ්ඩායම රිචඩ් හැඩ්ලි එවන් චැට්ෆීල්ඩ් වගේ දරුණු පන්දු යවන්නට එරෙහිව දවස් 5ම ක්‍රීඩා කරා කොහොමද ඒ කියන්නේ පිටිකරුවෙක් හැටියට නොදෙවි ද්විත ශතකය ලබාගෙන ඉන්න අනතුරුව නවසීලන්ත කණ්ඩායම පන්දුවට පහර දීමට පැමිණෙනවා. ඒ පා ආවරණම තබාගෙන විකට් රැකීම සඳහා පැමිණෙනවා. ඒ කියන්නේ පළවෙනි දවසේ සිට අවසාන දිනයේ අවසාන පන්දුවතෙක් පැට්ස් දාගෙන හිටපු එකම ක්‍රීඩකයා ලෝකේ මං හිතන්නේ වාර්තාව කාටවත් විඳින්න හැකියාව ලැබෙයි කියලා. ඒ කියන්නේ ඒ වගේම මොනතරම්ම ශාරීරික ධාරිතාවයක් තියෙන්න ඕනද? ඒ කියන්නේ පැට්ස් දාගෙන පැවිලියන් එකේ ඉන්නවා කියන එක වෙනම එකක්. අරවින්දීම දවස් දෙකක් කියලා. සරජයසුරි රෝෂන් මහානාම වාර්තාගත සමන්තාව නිර්මාණය කරන දුරු ඒ පැට්ස් දාගෙන පා ආවරණත් එක්ක දවස් 5ම ඉන්න වාර්තාව මම හිතන්නේ ජාත්‍යන්තරයේ කවදාකවත් බෙදින්න වෙන එකක් නෑ. බ්‍රෙන්ඩන් කුරුප්පුවේ මදුවාරය අවසන්. අපි අද ගමු ස්කොට්. 1 2 come on come on. Get a life at 300 Mbps. දැන් ලංකාවේ වේගවත්ම සහ පුළුල්තම හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් ජාලය වන SLT මොබිටෙල් ෆයිබර් සමග 300 Mbps වේගයෙන් ජීවිතේම හොඳින් සතුටින් නිගමනය. Seat Car Radials. The road is yours. Wonderfully constructed boundary from Dinada Atalage. What a shot. He moves on to 44. Very good positive start to the over. Sajithu Vidanage, the captain, has taken the responsibility on his shoulders and he's been dispatched for a boundary. This is a responsible batting performance. Vidanage flighting it over, and I thought the cover should have cut it off, but it's his ability to use his temperament to be at the crease and take his team to position of strength that has been Dinada Atalage's main contribution with his batting. Nicely held it on by Dinada Atalage. Very good attacking mode. He's off now. He's defensing the ball. Need to get on to his 50. 65-run partnership so far. Another good stroke from Dinada Atalage, and he gets off strike. He moves on to 45. And now 𝐓𝐡𝐞 who came as the night watchman, has been brilliant throughout the day, yesterday and since today morning. He's on 31 of 76. The role of 𝐓𝐡𝐞 𝐁𝐢𝐿, the Ananda vice captain, coming as night watchman,
given him an opportunity to show his batting skills. Another pretty good delivery from Sajid Vitanagi. 115 for 2. සීමාවෙන් එහා සේවයට කැපවෙන රාජ්‍ය සේවයේ නියුතු සහ විශ්‍රාමික ඔබට පිදෙන SLT මොබිටෙල් උපහාර සුවිශේෂී අවම ගාස්තුවකට පසුගෙවුම් පැකේජ් දෙකක්ම Fiat Car Radials. The road is yours. The main concern for Ananda is get to something like 180 worth the follow on. They are well on their way to getting there. It's been a fairly slow progress, one would imagine. They batted for 22 overs to put on 66 runs. So that's 3 runs and over on the second morning. Sanitha Wijeratne is the new bowler, a best of 2 for 56. He's played a couple of matches and picked up a couple of wickets. This is trying to make a breakthrough. Another good bowling change from Nalanda College. Sanitha Wijeratne. Spin from both ends. Previous over from captain and then now Sanitha Wijeratne. Dinadathalage on 45. Sanitha Wijeratne replacing Minod Caldera. He'll be the 6th bowler. Starts with a no ball. This is not a good start for Sanitha Wijeratne. Previously, Hasit Jayaratne also bowled a no ball in his very first delivery when he was invited to bowl, and now Sanitha Wijeratne. This is not good. This is not good for Nalanda College. Stam on the back foot. Straight to the fielder. Correction, the 7th bowler for Nalanda. 6th was the skipper himself. Sanitha Wijeratne giving a little bit air to the ball and slowed down it. Good move from the captain, letting Sanitha Wijeratne to bowl for Dinadathalage. He has faced 98 deliveries so far and scored 45 runs. A little bit fuller. Another college is positive throughout the morning today. See, their main concern was to bat for 1 hour. Now they would probably want to bat through to the lunch session. Stam got the outside edge and it's running down to the boundary. 2 fielders in the chase. Brilliant at the end, and therefore the batsman crossed for a second and Dinadathalage moves on to 47. Thick outside edge. Was not trying to place it. It simply took that edge and then ran to the vacant gully region. Third man was not protected either. So easy couple of runs. Really good delivery from Sanitha Wijeratne. Dinadathalage is solid as a rock. At least he's having the right idea of putting the ball in the right areas to make the batter play. So much fuller. So misfield. That's not good. That was the captain himself. 119 for 2.
සනස ලයිෆ් දිවිචය සුරක්ෂිත ආයෝජනයකට නමර දෙන විසඳුම සනස ලයිෆ් ඉන්ෂුරන්ස්. The match commissioner is Leelananda Kumarasiri, match referee Pradeep Jayaprakash Dharan, Chamara D'Souza and Ravindra Kottachi, the on-field umpires, Hemanta Boteju, the television umpire, Sanjeev Fernando is the fourth umpire. Rather fuller delivery, gets outside edge and it's running down to the boundary, and therefore Dinada Athalage comes to a second, and it's 50 for Dinada Athalage. What a good innings that was from Dinada Athalage. Very well constructed innings, full of class, and he celebrates. Take a bow, Dinada Athalage. It's a lot of commitment on his part. Came in to the wicket when things did not look good with the dismissal of Danidu Sellapermo in the first over. And this is a very responsible knock. 8 fours, mind you, for his 50 not out. 103 balls, so the strike rate under 50, never mind that. Again, a front foot defensive stroke from Dinada Athalage. So far, he's been really good for Ananda College. Came yesterday, bat in the last session, and today came with a positive mindset and scored his 50. The first 50 recorded from Ananda College. It's the first 50 recorded from Ananda College player in the 94th edition of the Battle of the Maroons. The playing strip still good for batting, very good for batting. Few stewards behind the bowler's arm, and that's an area where the match organisers should be very mindful of the fact. Vitanage not giving anything away, keeping it very tight on Athalage. And it's the first 50 of the season for Dinada Athalage, and he has made it a really good comeback. Very well outside the off stump. Salvi, the replay of Dinada's 50. Really good innings. Played shots all round. He was not afraid to leave his crease. He was increasingly in control as he played a few good shots off the front foot, off the back foot on either side of the wicket. That was a lucky shave. But apart from that, he's made very good contact. Placement has been good, and really responsible contribution for Ananda today. ශ්‍රී ලාංකේය ළමා ගායන දැවැන්තයින්ගේ තින්දිරිගය The Boys Kids ශ්‍රී ලංකා වේදිකාවෙන් ඔබේ මනාපයෙන් ඉදිරියට ගෙන යන ගායන තරුව කවුරුන්ද? සජීව ගායනයෙන් හැඩවන ගී උත්කර්ෂය විඳ ඔබේම ප්‍රියතමයින් ජාත්‍යන්තරයට රැගෙන යාමට මනාප පළ කිරීමට සූදානම් වන්න. The Boys Kids ශ්‍රී ලංකා quarter-final live shows. They want me to be chill. They want me to be wild. They want me to be healthy. They want me all the time. They want that crunch each time they munch. They want it every time they have a little fun. They want a bite. They need a bite. A crunch that makes you crack. Come bites. They need some come bites. Your embrace so warm, with one more bite of revel for sunshine. Don't wanna miss this pouring rain.
Have you heard about Z? Easy. KYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the digital youth account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Hey girl, ain't it peppy? We are back with the action after the water break. Head coach for Anand is Janudika Sriyapala, old Anandian, top order bat. His assistant coach is Sanjay Devapura. He was a dashing all-rounder for Dharmapala Pannipitiya. Master in charge Saman Hettiarachchi, prefect of games Amarnath Ranasinghe, principal Lal Disanayaka. They'll be happy with this performance in the second morning. Bowled him, Sajitha Vitanage. Ashin's Nainaka was castled this time. What a good breakthrough for Nalanda College. Sanithu Wijayaratne was brought in to effect the breakthrough, and he is delivered. So Sanithu Wijayaratne from the tennis court's end has provided the breakthrough. Take a look at this, well flighted, turned in, went through the gap. Nainaka, you can't find fault with him. He played defensive, missed the line completely. A well compiled 31 with 6 fours. Ananda 121 for 3 in reply. 𝐓𝐡𝐞, the captain, is out there in the middle after breakthrough. 13 matches, 350s and 100 with the best of 107. And now the captain should take the responsibility and bat until Ananda College takes a lead. Let's take a look at the last wicket, Ashinsa Nainaka's wicket. Played forward defensive, nothing wrong with the shot, he missed it completely. The ball turned and went through the gap to hit leg stump. Straight away start with the sweep, and it's up to the boundary, and 𝐓𝐡𝐞 opens his account with the boundary. That was a loose delivery on the pads, but still you have to hit it. 𝐓𝐡𝐞, a centurion for Ananda. One of the better hopes with the bat. Right on top of that one. Very well swept. We remember that Sajitha Vitanage, the Nalanda captain, is also good with his sweep. Also a left-hander. It's Sanithu Wijayaratne who picked up the wicket. First wicket down for Ananda College in today's session. That's a good delivery outside the off stump. 2 slips have been brought in place, and a silly mid-off for 𝐓𝐡𝐞, the left-hander. This is a good option to have the 3 close catches. The ball travelled quickly to that silly mid-off fielder. You've got to be brave to be fielding there. Risat Jayaratne was hit on the leg. He's got protection, the shin guards are there. Brilliant on drive, past the bowler, down to the boundary for the second hit of scoring runs for the Anand, the skipper. That was well played once again. That was a piece of cake for 𝐓𝐡𝐞. The timing and placement was superb. Look at that, just a gentle push down the ground. The 2 fielders in the chase, but no one couldn't hold it on. What a way to open his account with 2 boundaries. One more to go in the over. I don't know whether
he realizes that they would want a few runs before they get to lunch without losing a wicket. It's important that they bat sensibly. He goes over the wicket now to the left-hander, Sanitha Wijeyaratne. Change of angle for Sanitha Wijeyaratne. Another sweep shot in place for 𝐓𝐴 running down to the fence, and will it be? Yes, it is. The third boundary in the over. It's 133 for 3. Hey girl, ain't it peppy? Elena Karabu Hari Paranaine. Oya dress එක look එක cute වගේ. අසරණ කොල්ලට දැලදායි වගේ. Hey, ඔයා මටද කතා කළේ? පොෂ් වැඩිද මන්ද මම සරලයි හොඳේ. පොඩි චාරිත අත අරිමු හැමෝම වගේ. Take a bite, real වෙන්න make a potatoes okay. ගන්න potatoes එක. It's crunchy and real. Real lighter, real ma snack එක. දැන් සුපිරි රස තුනකින්. Ananda, the skipper, with 3 hits to the ropes in 1 over from Wijeyaratne. Has got to double figures. It's a welcome sign of showing some aggression at 133 for 3, Ananda. And drives through the fly straight to the field. A good effort. No runs conceded. A lot of entertainment been going on here at SSC. The spectators are on their toes with those entertainment. Right on the money. Well bowled by Sajitha Vitanage, the captain. He scored a brilliant century in the first innings. Prasanna Dahanayake is head coach of Nalanda, utility all-rounder from Dharmaraja. His assistant is Punyakanta Abegunasekara, distinguished past Nalanda cricketer, master in charge Kapila Nandakumara, prefect of game Jayasiri Marasinghe, principal Iran Champika de Selva. We'll hope that the big match will produce entertaining cricket from now on. Look at that, school boys on their feet, dancing to the music. The entertainment is endless. Dinadatalage is still on 54 dot deliveries in the over. It was slowed in there, little bit air, and it got the outside edge but fall safely. Now Dinadatalage should try to hold this end and let 𝐓𝐴 to score runs as he can. Solid 133 for 3. සීමාවෙන් එහා සේවයට කැපවෙන රාජ්‍ය සේවයේ නියුතු සහ විශ්‍රාමික ඔබට පිදෙන SLT මොබිටෙල් උපහාර සුවිශේෂී අවම ගාස්තුවකට පසුගැවුම් පැකේජ් දෙකක්ම. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT මොබිටෙල් ෆයිබර් සම්බන්ධතාවයක් මිලදී ගෙන SLT මොබිටෙල් එලීට් ක්ලබ් එකට ජොයින් වෙන්න. So far the match summary, Nalanda College 277 for 8 declared the innings as Nalanda College won the toss and decided to let Nalandians to bat, and Sajitha Vitanage, the man, not out century, and then Sadev Samarasinghe 84, Nasim Nainayaka, the most prestigious bowler of Ananda College, 3 for 76. And in reply to that 277 Ananda College, 133 for 3. Dinadatalage 50 not out, and Kanchana Dilevera 33, and Ashinsa Nainayaka on 31. 2 wickets for Usanda Pamudita, 1 for Sanitha Wijeyaratne. He's bowling. Dropped it.
𝐓𝐡𝐞 tries to go down the ground. Look at the replay. That was net back straight to the bowler. Could have been gone, but a half chance. Appeal for a leg before wicket, but it's no ball signalled by the umpire. The extras are not being shown in the main scoreboard. Perky towards the leg side, another dot delivery. 4 extras so far. 3 no balls. 2 of them have been bowled by Wijayaratne, who is into his third over. Drives it straight to the fielder. That's brilliant fielding. He stopped a certain boundary that would have run to the lines. Wasantha Pamudita diving full length as the throw came in. Minod Caldera at short extra cover wanted to get Athalage, who was probably taking a start out of his crease. He missed the stumps at the bowler's end. Oh, very appreciative crowd. The crowd building up. A lot of sound, a lot of enjoyment, a lot of participation right round the ground. Brilliantly organized big match. Straight to the fielder. Dinada Athalage, 50 not out from 115. It's the session 1 of day 2 here at SSC Cricket Grounds for the 94th edition of the Battle of the Maroons. So far, good partnership is being building up between 𝐓𝐡𝐞 and Dinada Athalage. The partnership was broken in the before a few overs. Sanitha Wijayaratne picked up Ashwin Nayanayake, who's the night watchman. Some good stroke, working towards the leg side. Just a single, and Dinada Athalage gets off the strike. Nadul Jayalat coming in from the mid-wicket boundary to take the pickup. 27th over of the second morning being bowled. They are targeting the Ananda captain, who's on 13. A quick single, chance for run out. No, a quick single. That's good running from 𝐓𝐡𝐞. 137 for 3. Wasantha Pamudita took aim at the bowler's end, so the Ananda captain wants the strike. Keep the strike and get going. He's on 14. Dinada Athalage is on 51. Ananda 137 for 3 after 40 in reply. Keel's Crest 9mm sausage, the bite that bites back. _41 over in precision. 𝐓𝐡𝐞 keeps the strike in the last delivery of the previous show, and he's on 14. Ananda trailed by 140 runs. K.G. Kamalsari, the head groundsman. Ground manager is Mahesh Bopage. The ground secretary is Mahinda Halangoda at SSC. They've done a good job with the track, the outfield, brilliant. Young ones with their parents. It's a family day outing, probably a family weekend outing for most of these Ananda supporters. Past pupils. Minod Caldera
brought in from the Vidya Mawat end. Change of ends for him with the left-handed 𝐓𝐡𝐞 on strike. This could be a good battle. Just about half an hour to go for lunch on day 2. Taken a long time though to set his field and get going. A good bowling change, Vinod Caldera. So far, 4 overs, 21 runs with economy of 5.25. A top edge, swept down the leg side and it's up to the boundary. 2 fielders in the chase. Really good work. And that's a boundary. Welcome boundary for 𝐓𝐡𝐞. Ruvishan De Silva got his hands to the ball but couldn't keep it in play. Another loose delivery wide of leg stump, and 𝐓𝐡𝐞 looks strong there. It was something of a top edge, probably of his body to travel quickly behind the wicket keeper. Take a look at Ruvishan Pereira. He got his fingers, flicked the ball, but it went over past the boundary. So he's on 18, he's showing signs of aggression. Another good drive, another good work at the field. Sajita Vitanage there in the cover. So ever since 𝐓𝐡𝐞 came to the middle, there's been a flurry of activity. Yeah, time to enjoy. Could be a couple. He wants to strike 𝐓𝐡𝐞. He moves to 20 quickly. Oh, this is good batting. Like his opposite skipper, he's been given a life. Now he should make a maximum out of that one. Oh, must be some of the tutorial staff, I would imagine, from Ananda College. He sweeps once again past Ruvishan. It's heading towards the boundary. A fielder is gaining it. Cut off. Another couple. Really good work down there at the boundary rope by Nalandians. Yeah, that was Tisara Devuduno. Came from backward square leg towards fine leg. Good effort. Look at that, pitched a bit outside the leg stump. 𝐓𝐴 down on one leg, swims it brilliantly, but finally, really good work down the boundary. So far since the morning, Nalandians have been better in the field, saving some runs. Oh, brilliant. Very good participation there. It will get chock-a-block after lunch, that's for sure. I believe it's a sold-out game, the 94th Battle of the Maroons. Again, outside his pads. Down the leg side, Vinod Caldera goes, but 𝐓𝐴 trying for some aggressive sweep shot, but misses. The short fine leg and a deep backward square leg on the boundary. Mid-wicket on the boundary. Down the leg side, 41 done, 145 for 3. සීමාවෙන් එහා සේවයට කැපවෙන රාජ්‍ය සේවයේ නියුතු සහ විශ්‍රාමික ඔබට පිදෙන SCT මොබිටෙල් උපහාර සුවිශේෂී අවම ගාස්තුවකට පසුගෙවුම් පැකේජ් දෙකක්ම. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT Mobitel Fiber සම්බන්ධතාවයක් මිලදී ගෙන SLT Mobitel Elite Club එකට join වෙන්න. ලකුණු 145 කඩළු 3ක් බෙද වැඩි 94 වන සුලහිත සංග්‍රාමයේ 277කට පිළිතුරු වීම නිර්මාණය කර කොළඹ ආනන්ද විද්‍යාලය. ඉතමත් හොඳ ප්‍රබල තැනක දැන් පසු වෙමින් තිබෙනවා. ඔවුන්ගේ ප්‍රථම අර්ධ ශතකයේ වාර්තා වුණා දිනදා අත්සලගයේගෙන් ලකුණු 51ක්. නායකයා පැමිණි මොහොතේ සිට පන්දු 16 ඉඳලා ලකුණු 22ක්. ඒ අතරතුරේදී මාත් එක්ක කතා බහට විස්තර විචාරක කොටියේදී පළමු මුණ ගැසීම. වින්දන ප්‍රසාද් කරුණාරත්න. දිනේෂ් උපේන්ද්‍ර කාලයකට පස්සේ
මම හිතන්නේ පාසල් ක්‍රිකට් වසන්තය ආරම්භ වුණාට පස්සේ තියෙන ප්‍රබලතම ක්‍රිකට් තරගය හැටියට තමයි අපිට මේ තරගය හඳුන්වන්න පුළුවන්. ආනන්ද නාලන්ද සුලෝහිත සංග්‍රාමයේ මේ දිනේදී නාලන්ද කණ්ඩායම ඉතාමත් හොඳින් තමන්ගේ පළවෙනිම ගොඩ නැගුවා ලකුණු 277ක් කඩළු 8ක් වෙන බැටි අවසානයේදී නිමාන්තිටෝමින් තමයි ආනන්ද කණ්ඩායමට පන්දුර පහර දෙන්නට අවස්ථාව උදා කරගත්තේ. දිනේ නිමාවේදී ලකුණු 55යි කඩළු 2යි. නමුත් අද දිනේදී අපි දකිනවා මේ ක්‍රීඩකයන් දෙදෙනා ඉතාමත් හොඳින් තමන්ගේ ඉනිම ගොඩනංවන ආකාරය පන්දු අර 41ක් වෙඩා පිටිය තුර නිමාවටපත් වෙද්දී ලකුණු 145ක් කඩළු 3ක් වෙන බැටි අවසන්. හොඳ අර්ධ ශතකයක් අද දවසේදී දිනාදගෙන් පන්දු 116ක් තුළ සංගමයෙන් යුතුව මේ තරගය ආනන්දේ ගෞරවය බේරා ගැනීමේ සරණක් බවට උපත් කරගෙන තිබෙනවා. තමත් හොඳින් පෙරපාදයට පැමිණි විගස පිත්ත ළඟටම පන්දුව බාර ගන්නවා. ස්ථානගත කිරීම සාර්ථකයි. නාලන්දා නායකයාට එරෙහිවයි මේ ප්‍රහාරය එල්ල කරන්නේ. සජිත විතානගේ ඔහු තමයි ශතකලාභී පිළිකරුවා. වසර 9කට පසුවයි කුමන හෝ කණ්ඩායමක නායකයෙක් ශතකයක් වාර්තා කළේ සුලෝහිත මහා ක්‍රිකට් ගැටුමකදී බලන්න මේ පෙරපහර පිට ඉන්න ආක්‍රමණය කරන පන්දු රකින්නන් 5 දෙනෙක් හිටියත් ඔහුට පුළුවන්කම හම්බුණා හරි තැන හොයාගන්න. තමත් ස්වභාවික ප්‍රතිකරණයක් දකින්නට පුළුවන් දිනද අතලගේ පන්දුර පහර දෙන විට ඉරුත් කිම්ෂාන් පැමිණි මොහොතේ සිට සැහැණ ආක්‍රමණශීලී ලෙස පන්දුර පහර දෙනවා. ධර්ම විදහා පානවා. පන්දු 16 ලකුණු 22ක් ලබාගෙන. ළඟ පන්දුව එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකයක් පසු කරන්න ඉවර හැකියාවක් නැහැ. මම හිතන්නේ දිනේෂ් තනතිරුව දිහා බැලුවාම අවිෂ්ක ගුණවර්ධන හිටපු ක්‍රීඩකයා වගේම SSC ක්‍රීඩා සමාජය නියෝජනය කරන ක්‍රීඩකයා කියපු දේ තමයි මේ විකට් එක දැක්කහම අපිට බැට් කරන්න හිතනවා කියන කාරණාව. කණ්ඩායම් දෙකේම ක්‍රීඩකින් ඉතාමත් හොඳින් ඒ අවස්ථාව උපයෝගී කරගෙන ඉතාමත් හොඳ ඉල්ලීමක් කෙවර තාම හොඳ පන්දුවක්. ඉතාම හොඳ පන්දුවක්. ඔහු සඳහන් කළා පිත්තේ වැදුණු බව පැහැදිලිව මවිදයට පස්සුනා මේකට එකතු වුණේ නැත්තේ කියලා. ඒක අපිට ඔහුට ඉතාමත් හොඳින් මේ පේනවා. පිත්තේ වැදුන්නේ නැත්නම් මේක ආයේ හොදලා ගන්න දෙයක් නැහැ. තරමක් පිට ගෙනෙනවා. ඉතාමත් හොඳ පන්දුවක් පිත්තේ දැවටුණාද කියන ප්‍රශ්නයක් තියෙනවා වගේද දිනේෂ්? අපිට නොපෙනෙන බොහෝ දේ ඔහුට සමීපයේ සිට දකින්නට පුළුවන්. ශබ්දය පව ඔහුට හොඳින් ඇහෙනවා. ශබ්ද දෙකක් මතුවිය හැකියි. පළපුරුදු අත්දැකීම් සහිත විනිසුරුවරුන් දෙදෙනෙක් සමරසොයිස සමගින් රවින්ද්‍ර කොට්ටච්චි මේ තරගයේ විනිසුරුවරුන් හැටියට වැඩ කටයුතු. ඔබ මේ පිටියේ සිසාර නිරන්තරයෙන් ගමන් කරනවා. ඒ කියන්නේ ක්‍රිකට් එක්ක බැඳුණු වෙනම සැනකිලියක් මේ ක්‍රීඩාංගණයේදී දකින්න පුළුවන්. ඔව් මම හිතන්නේ මේක තමයි පාසල් ක්‍රිකට් වසන්තයේ තියෙන අපූර්ව උන්මාදය. මම හිතන්නේ හිටපු ආදි ශිෂ්‍යෝ ඔවුන්ගේ යහළු යෙහෙලියන් සෑහෙන හොඳ විනෝදයක් එක්ක ක්‍රිකට් වලට එකතු වෙලා තියෙන ආකාරය අපිට දක්නට ලැබෙනවා. විශේෂයෙන් ඊයේ දවසේදී නාලන්ද ක්‍රීඩකයාගේ ශතකය ලබා ගන්න වෙලාව අපි දැක්කා සමහර කුටිවල ඉන්න බොහෝ ප්‍රේක්ෂකයෝ කොච්චර සංගීතයට විනෝදයට බර වුණත් ඒ මොහොත ඉතාමත්ම අවධානයෙන් යුතුව ලබා ගන්නට බලාපොරොත්තු වෙන සිටින ආකාරය කිසිම සද්දයක් නැහැ. ඔහුව චියර් කරලා ඔහුට දෙන්නට ඕනේ ගෞරවය ලබා දෙන ආකාරය අපි ඉතාමත් මොහොතින් දැක්කා. විශේෂයෙන් හැමදෙනාම තමන්ගේ අසුන් වලින් නැගිට ආනන්ද නාලන්ද දෙකට වෙනසක් නැතුව හැමදෙනාම තමන්ගේ අසුන් වලින් නැගිට මේ ඊයේ දවසේදී සජිත විධානගේ තමන්ගේ ශතකය කරා ගමන් කළ ආකාරය කණ්ඩායම අසිරු තත්ත්වයක හිටියේ. හැබැයි ඔහුට පුළුවන්කම හම්බුණා සදේව සමරසිංහ සමගින් ලකුණු 90ක සමනතාවයක් නිර්මාණය කරන්න. එතනින් තමයි නාලන්දයේ විශ්වාසවන්ත ඉනිමක් නිර්මාණය කරන්න පුළුවන්කම හම්බුනේ. විශේෂයෙන් ස්ලොක් ස්වීප් පහර ඔහු නිතරම එල්ල කළා. තමන්ගේ ඉදිරියට ලැබුණ පන්දුව බොහෝ විට ප්‍රහාරය සඳහා ඔහු පැකිලුනේ නැහැ. ඔව් අනිත් එක තමයි දිනේෂ් පන්දු 177කට මුහුණ දෙනවා තමන්ගේ ඉනිම කියන්නේ කණ්ඩායමේ ඉනිම ශක්තිමත් කරනවා. ශතකයට උනත් බොහොම පරිස්සමට යන්නේ. කලබලයක් තිබුණේ නැහැ. මම හිතන්නේ ඔහු ලකුණු 90 ඉඳලා ශතකය ලබා ගන්න ලකුණු 10 සෑහෙන වෙලාවක් ගත්තා. අනික් පැත්තෙන් කඩළු දෙක තුනකුත් බෙද වැටුණත් ඔහුගේ සංයමය සහ ඔහුගේ අධිෂ්ඨානය ශතකය ලබා ගැනීම වෙනුවෙන් වඩාත් හොඳින් තබාගත් ආකාරය තමයි අපි දැක්කේ. මෙන්න ශතකයේ වාර්තා කිරීමෙන් පසුව ඔහු සැමරු ආකාරය. හැබැයි වෙනදා වෙලේත් එක මානිකාන්තයේ ගමන් සගයාගෙන් සෑහෙන හොඳ උණුසුම් ප්‍රතිචාරයක් ලැබුණා. හැබැයි වෙනත් තරගවලදී අපි දකිනවා ශතකයක් ලබා ගත්තට පස්සේ විනාඩි 5ක්වත් තරගයෙන් අත්හරින්න සිද්ධ වෙනවා. නමුත් ඊයේ වෙන්නේ එක ප්‍රේක්ෂකෙක්ට විතරයි ඉඩකඩ තිබුණේ සිදුරු අතරේ රිංගල කොහොම හරි එන්න.
මම හිතන්නේ ආරක්ෂක රැකවල් පොඩ්ඩක් තර කරා ශතකය ලබා ගන්න අවස්ථාවේදී ඊට පෙරත් අපි දැක්කා ප්‍රේක්ෂකයෝ ක්‍රීඩා පිටියට කීප දෙනෙක් ඇවිල්ලා ඉන්නවා. මම හිතන්නේ ඒක තමයි ඉතින් අර හිතට දැනෙන හදවතට දැනෙන සතුට පොඩ්ඩක් වැඩි වුණාම එහෙම වෙනවා. ආරක්ෂාව සම්බන්ධයෙන් කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද නාලන්ද පැත්තේ ඉන්නවා හිටපු ගුවන් හමුදාපතිතුමා ගගන බුලසිංහල මහත්මයා. එතන මේ පැත්තේ ඉන්නවා බත්මන් ආරක්ෂක ලේකම්තුමා. එතන කමල් කුණරත්න මහතා. ආරක්ෂාව සම්බන්ධයෙන් ඉහළම සහතිකය දෙන්නට පුළුවන් මම හිතන්නේ. මොකද එවකට සතුරාටවත් මූණෙන්වත් බයෙන්වත් කන යන්න බැරි විදියට බොර කපළු තර කරපු ඒ සේනාංකවල හිටපු දෙදෙනෙක් ඒින්ද මේක ආරක්ෂා කරගන්නවා කියන එක ලොකු දෙයක් නෙවෙයි. ලොකු දෙයක්. මම හිතන්නේ ක්‍රීඩා පිටියට ඇතුළු වෙන තැන ඉඳලා මේක දක්නට ලැබෙනවා. කොමුණත් නව පන්දු වාරයක් ක්‍රියාත්මක වන්නේ පන්දු වාරයේ වෙනසක් සිදු කරමින් තිසර සූදානම් වෙනවා අප මේ විස්තර විචාරය ගෙන අත්තාලයට විරුද්ධ දෙසින් මාධ්‍ය කුටිය දෙසින් පන්දු වාරය ආරම්භ කරන්නට වමත් පිටිකරුවා පන්දුයම වෙනසක් සිදු කරමින් ටොරන්ටන් අන්තයෙන් පන්දුයම සඳහා තිසර දෙවමින කැඳවා තිබෙනවා. තම කඩුල්ලක් නෑ තිසරට. සා තිසරට එරෙහිව ටර්මග පන්දු වාරයකට ලකුණු 5කට ආසන්න දල වේගයකින් ලකුණු ලබාගෙන තිබෙනවා. ඇත්තටම දැන් තනතිරු මේ SSC ක්‍රීඩාංගණය කියලා කියන කොහොමද ලකුණු තිබෙන තනතිරුවක්. උදෑසන මුල් පැයේදී දෙයක් කරගත්තේ නැත්නම් තරමක් අසීරුයි. පිටිකරුවෙක් වරද්දක් කරන තුරු බලා සිටින්නට සිදු වෙනවා පන්දු යවන්නෙක්ට ඔහුව දබා ගැනීම සඳහා. ඔව් එකම පීඩනයක් යොමු කළේ නැත්නම් මම හිතන්නේ පිටිකරුවෙක් දබා ගන්නට අවශ්‍ය කරන එවර ප්‍රබල ඉල්ලීමක්. ඒකයි නව කැඳවීම ප්‍රතිඵල සහිතයි. තමන්ගේ පිටිකරන ඉර මත හිටගෙනමයි ආනන්ද නායකයා පිටියේ පන්දුවට පහර දුන්නේ. තමත් හොඳ පන්දුවීමක් සහ ඔවුන්ට අත්‍යවශ්‍ය පිටිකරුවෙක් ඉවත් කළේ. මොකද නැත්නම් ලකුණු පූර්ව සෑහෙන වේගෙන් කරකවමින් හිටියා 𝐓𝐡𝐞 නායකයාගේ ගමන නිමයි. ලකුණු 22 වෙන බාන පුනරෝපණය. පැහැදිලිව පෙරපාදයට පැමිණ පහරක් එල්ල කළ යුතුයි. බීටරා රීච් ඉස්සරහට පැමිණිය යුතුව තිබුණා. නමුත් ඒ අලස පහර ඔහුව කටිසරව යවුවා ක්‍රීඩාගාරයේ වෙත. සිවන කඩොල්ලයි බිඳ වැටෙන්නේ ආනන්ද කණ්ඩායමේ ප්‍රධාන ලකුණු පූර්ව ලකුණු 149ක් වශයෙන් සටහන් වෙද්දී රුත් ක්‍රීඩා පිටින් ඉවත් වන්නේ පන්දු 18ක් තුල ලකුණු 22ක් රැස් කිරීමෙන් අනතුරුව තිසර තමාගේ ප්‍රතිඵල ලබා දෙනවා කණ්ඩායමට ඉතාමත් හොඳින් අවශ්‍ය මොහොතේ නායකයාගේ කඩුල්ල දවා ගනිමින් කොහොම නමුත් නාලන්ද කණ්ඩායම ඊයේ දිනේදී තමන්ගේ පළවෙනිම සඳහා කඩුළු 8ක් බිඳ වැටි අවසානයේ ලකුණු 277ක් ලබා ගැනීමට සමත් වුණා. පිළිතුරු ඉනිම ක්‍රීඩා ක්‍රමයෙන් සිටින්නේ සේ පළවෙනිමේදී ආනන්ද කණ්ඩායම යනුව දැන් ලකුණු 149යි කඩුළු 4යි තරගයේ ක්‍රියාත්මක වන්නේ 43 වන පන්දු වාරය. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ. ඕව මොනවාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් ඇන්කර් නිව්ඩේ ෂේක් ෂේක්. අය කඩලු 10ක් දවා ගන්න මේ අද දවස සෑහීද කියන ප්‍රශ්නාර්ථය තියෙනවා. යම් කිසි විදිහකින් තනතිරුව පන්දු යවන්නන්ට මෙතන සහයෝගයක් තිබුණා නම් ප්‍රතිඵලයක් බලාපොරොත්තු විය හැකියි. මෙන්න නවක පිටිකරුවා කිත්ම විධාන පතිරණ නාලන්දයේ ප්‍රබලම පිටිකරන ලැයිස්තුවේ කුරුම්ප ලකුණු 621ක් එනිම 17කදී එතකම ශතක දෙකක් මේ තරඟ වාරයේදී ඔහු වාර්තා කොට තිබෙනවා. ඔහුගේ ස්ට්‍රයික් රේට් එක අරගෙන බැලුවත් තාමත් මම තැනක තිබෙන්නේ 82.8 බිඳුවක්. කිත්ම පැහැදිලිවම විශාල අභියෝගයක් ප්‍රතිවාදී පන්දු යවන්නට. අපි දැන් දකින්නේ නවක පිටිකරුවා පන්දුවට පහර දීමට සූදානම්ව සිටින්නේ තිසර තමාගේ සීමාවේ සිට දිවෙනවා පන්දු යැවීම සඳහා. කිත්ම අපි බලමු පළමු පන්දුව ඉතාමත් හොඳින් පහරක් එල්ල කරත් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ප්‍රධාන ලකුණු පොරේ වෙනසක් නැහැ. ආනන්ද නායකයාගේ දැවියාම හොඳ දෝලනයක් දකින්න පුළුවන්කම තිබුණා ඒ පන්දුව තුළ. සහ උපාදය ගෙනාවේ නෑ. මම රයිට් ආම් රවුන්ඩ් එකට අන්තිම දකුණු කෙළවරටම ගිහිල්ලා පන්දු යවන්නේ. ඔහු පෙර පාදයට ආවා නම් පිටින් සහ ඉම්පැක්ට් දෙකම අවුට්සයිඩ් ද ඕස්ටම්. නමුත් ඔහු අවස්ථාව උදා කරගත්තේ නෑ. තාක්ෂණය නැති වුණොත් වෙන්න පුළුවන් අකරතැබ්බය මොකක්ද කියලා මේකෙන් පැහැදිලි. මම හිතන්නේ දිනේෂ් දැන් මේ බොහෝ දුරට ක්‍රීඩකින් පන්දු යැවීමේදී විශේෂයෙන්ම දැන් මේ Tamanගේ අන්තය මාරු කරමින් පන්දු යවන 4 පහරක් කිත්මගේ පහර
4 සීමාව කරා එරියනවා. ඒ සමගින්ම ප්‍රධාන ලකුණු පුර ලකුණු 150 සීමාව පසු කිරීමට සමත් වෙනවා. අපි දකිනවා ප්‍රේක්ෂකීන් මම හිතන්නේ හැබැයි ඒ නැටි වෙනම් 4 බාරට නෙමෙයි. මොකද ඔවුන් ඉන්නේ පිටිකරුවාට පිටුපා සංගීතනාදයත් එක්ක පාසල් දරුවා. කොමුණත් ප්‍රධාන ලකුණු පුර ලකුණු 150 සීමාව පසු කර යනවා. ලකුණු 153යි කඩලු 4යි පන්දු 42යි පන්දු 4ක් පෙඩා පිටිය තුල ක්‍රියාත්මක වී තිබෙනවා. දිනේෂ් ඔබ දක්කද දන්නේ නැහැ ඊයේ දිනේදී ආනන්ද කණ්ඩායමේ පන්දු යවන්නන් පන්දු යවද්දිත් මේ තමන්ගේ පන්දුවේ මේ සීමාව ටිකක් සයිඩ් ක්‍රීස් එකෙන් හරහට ගිහිල්ලා පන්දු යවන්න උත්සාහ කරනවා. විනිසුරුවරුන් එක්තරා අවස්ථාවක අපි දැක්කා ඔහුට අවවාද කරනවා. දැන් මේ ක්‍රීඩකයාත් කඩුල්ල ලබා ගන්න අවස්ථාවේදී පන්දු යවන්නට එන්නේ ඒ හා සමානවම තරමක් මේ තමන්ට යන්න පුළුවන් අන්තිම කෙළවරට ගිහිල්ලා හිටියා. එතනට ගමන් කළ හැකි මේක උපක්‍රමයක්ද සාමාන්‍ය එහෙම නැත්නම් මේක කඩුල්ලක් දවා ගන්න හරි ක්‍රීඩකයා ඉන්න දිහා බැලුවොත් ඔහුට යම්කිසි පීඩනයක් යොමු කරන්න පුළුවන්. අනිවාර්යයෙන් තමන්ගේ පන්දු යවන තැන නිරන්තරයෙන් වෙනස් කිරීම සහ තමන්ගේ දෝලනයත් එක්ක තමන්ගේ ඇන්ගල් එක ඒ කෝණය හදා ගන්න ඒක බොහෝ විට උදව් උපකාර වෙනවා. මේ අවසන් පන්දුව මේ පන්දුවාරේ පිටාග්‍රේ වදින්නේ පන්දු වෙනවා කෙලින්ම ගලී දෙසට ලකුණකට ඉඩක් නැහැ. ලකුණු 153 පන්දුවර 43ක් අවසානයේදී ඔබට වෙන අනතුරුව ඉතාමත්ම අපූර්ව කෙනෙක් මුණ ගැහෙනවා. ඒ කැලුම් ශ්‍රීමාන්. අපි අද ගාමු ස්කොට්. 1 2 come on come on. Get a life at 300 Mbps. දැන් ලංකාවේ වේගවත්ම සහ පුළුල්තම හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් ජාලය වන SLT මොබිටෙල් ෆයිබර් සමග 300 Mbps වේගයෙන් ජීවිතේම හොඳින් සතුටින් නිගමනය. Seat Car Radials. The road is yours. සුති විද්‍යාන ප්‍රසාද් කරුණාරත්න මගේ ප්‍රසාදය. කැලම් ශ්‍රීමාන් මම හිතන්නේ ආඩම්බරයක් ඔබත් එක්ක මේ වගේ අවස්ථාවක් කතා කරන්න ලැබිච්ච එක. මොකද පුංචි කාලේ මගේ වීරේ මම හිතන්නේ අපි ටීවී එකේ දැකලා ඉගෙන ගත්ත දේවල් මම මෙතනට එන්න යම්කිසි හේතුවක් වුණා කිව්වොත් නිවැරදි. ඉතින් මට සෑහෙන සතුටක් ඔබ සමග මේ කතා බහ මේ ආකාරයෙන් කරන්න ලැබිච්ච එක. අවුරුදු 24කට පස්සේ හරි මම හිතන්නේ ජීවිතයේ අවස්ථාව හම්බුණා. වයස හවුන කතාවක් ඒක. හැබැයි කෙසේ වෙතත් නුදුරු අනාගතයේ යෂ්ටිය බාර ගන්න ඉන්න විචාර කලාවේ අර වීරයා කියන කොටසට අපටත් නිර්දේශ විය හැකි නුදුරු අනාගතයේදී. හොඳයි කෙසේ වෙතත් ලකුණු 153 විකට් 4යි විකට් ලබා ගැනීමේ අරමුණ සාක්ෂාත් කරගන්න ආකාරය තමාම භාවිත කරමින් සජිත විතානගේ කරන අයුරක් තමයි මේ පේන්නේ. මෙවැනි ක්‍රීඩකයෙක් මේ විදිහට තමයි ඉස්මතු වන්නේ වින්දන. බොහෝ අවස්ථාවල ඉතිහාසයේ සොයා බැලුවොත් ඒ ඉස්මතු වීම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ඒ අයුරින් තමයි. ඔහු පිටිකරණයේ ශතකයක් ලබාගෙන හැබැයි ඔහුට විශේෂත්වයක් තියෙන විශේෂ දක්ෂතාවක් ඒ තමයි ඔහු ලෙෆ්ට් ආම් බෙක් ස්පිනර් කෙනෙක්. වමතින් පාදක පන්දු යවන්නේ එය මැනවින් භාවිත කරනවා. මේ කාලේ ඔබට එනවා නම් අපට එනවා නම් කොච්චර අපූර්වදායි. ඔව් නේ ආපහු ඉස්කෝලේ යන්න හිතන කාලයක්. මොකද මේ ක්‍රීඩාංගණයේ වටේ ඇවිදින්නකොට මේ පුංචි ක්‍රීඩා ලෝලීන් ඉන්න සතුට සහ ප්‍රීති ප්‍රමෝදය දැක්කහම පොඩ්ඩක් ඒ කාලෙට යන්න හිතනවා. තවත් හොඳ පහරක් ලකුණක් කරා ක්‍රීඩකින් ප්‍රතිමාරු කරගන්නවා. ප්‍රධාන ලකුණු පූර්ව ලකුණු 154යි දැන් කඩලු 4යි තරගයේ ක්‍රියාත්මක වන්නේ 44 වන පන්දුවාරය. දිනද ලකුණු 56ක් නවක ප්‍රතිකරුවා කිත්ම ලකුණු 4ක් ලබාගෙන ක්‍රීඩා පිටියේ නොදෙවි ක්‍රීඩා කරන ක්‍රීඩකින් බවට පත්ව සිටින්නේ. සාමාන්‍යයෙන් 10 දැනෙන මධ්‍යහානක් වුණත් සියල්ලෝම ප්‍රීති ප්‍රමෝදයෙන් තමයි අද දවසේ මේ මොහොත ගත කරන්නේ. මේ පිටියේ සාමේ බලන ඔබත් මා විශ්වාස කරන පරිදි හොඳ පන්දු තල්ලු කිරීමක් ෆ්ලික් පහරක් ඒත් එක ලකුණක් ලබා ගත හැකි. කියන්නේ ලකුණුත් වෙනවා විකටුත් වෙනවා සහ පන්දු රැකීමත් නරකම නෑ. ඒ බව විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි. ආනන්ද නාලන්දයේ තිබෙන විශේෂත්වය. ඒ අතරේ ගුරු දෙගුරු කියන්නේ මේ ගුරු දෙගුරු කියන්නේ ගුරු කියන්නේ ගුරුවරුන්, දෙගුරු කියන්නේ මාපියන්. මම හිතන්නේ ඒගොල්ලොත් යම්කිසි මේ මොහොතේ ලබන විනෝදය තමයි අතිශය වැදගත් වන්නේ. අද දවසේ ලකුණු 155යි විකට් 4යි ඕවර් 44යි කියන 4 ඒවා 3ක් තිබෙනවා ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම.
ඒ දිනේදී නාලන්ද කණ්ඩායම ලකුණු 277ක් ලබාගත් කඩලු 8ක් බිඳ වැටීමෙන් අනතුරු ඒ අනුව තමයි ආනන්ද කණ්ඩායම තමන්ගේ පළමු ඉනිම ආරම්භ කරන්නේ. ඒ දිනේ නිමාවෙද්දී ලකුණු 55යි කඩලු 2යි. එතමත් මොහොතින් අද උදෑසනත් ඔවුන් තමන්ගේ ඉනිම ගොඩනංවන ආකාරය තමයි අපි දැක්කේ. අනුව තමයි ප්‍රධාන ලකුණු පූර්ව ලකුණු 150 සීමාවෙන් එහාට ගෙනියන්නට කඩලු 4ක් බිඳ වැටි අවසානයේදී සමත් වන්නේ. දෙනදර තමත් මොහොතින් ලකුණු 56ක් ලබා ගනිමින් මේ ඉනිම ශක්තිමත් කළ ප්‍රතිකරුවා බවට පත්වන ආනන්ද කණ්ඩායම වෙනුවෙන් කැලුම් මම හිතන්නේ මේ SSC තනතිරුව පිළිබඳව කතා බහ කරද්දී ප්‍රතිකරුවන්ගේ පාරාදීසයක් හැටියට තමයි අපි දකින්නේ. මේ තනතිරුවත් යම්කිසි විදිහකට කණ්ඩායම් දෙකේම අභිමානය රැක දෙන්නට සමත් වෙච්ච තනතිරුවක් බවට පත් වෙද්දී පන්දු යවන්නන්ට තරමක් වෙහෙසකර තනතිරුවක් බවට පත්ව තිබෙනවා. බොහෝ දුරට පිතිකරුවන්ට තමයි මේ මොහොත වන විට සහ පළමු දිනේ පළමු පැය එකමාරෙන් පස්සේ අපි දකින්නේ වඩාත් හොඳින් ක්‍රීඩා කරන්නට අවස්ථාව ලබා දෙන ආකාරය. විශේෂයෙන්ම තව එක විකට්ටුවක් හෝ දෙකක් මේ ඉතිරි විනාඩි 10 අත්කරගන්න හැකියාව ලැබුණොත් නාලන්ද විද්‍යාලයේ කණ්ඩායමට මේ තරගයේ ප්‍රතිඵලයක් පිළිබඳව බලාපොරොත්තුවක් සියලු දෙනාටම ඇති කරන්න පුළුවන්. මේ 45 වෙනි ඕවරේ විකට් 4ක් දැන් දැවි ගොස් අවසන්. විශේෂයෙන්ම වින්දන මේ දිනේද ලකුණු 56ක් ලබා ගන්න පන්දු 127ක් වැය කොට තිබෙනවා. ඒ කියන්නේ ඔහුට පන්දුව හොඳ හැටි පේනවා. අනවශ්‍ය පහරක් එල්ලනකොට ඔහු දැවි නොගියහොත් තරගය ආනන්ද විද්‍යාලයේ කණ්ඩායමට ඉතාමත්ම වැදගත්. දර්ශනීය පහරක් කෙලින්ම ලකුණු 4යි. හොඳ කවර් ඩ්‍රයිව් පහරක් එක්ස්ට්‍රා කවර් සහ මිඩ් ඔෆ් මැද්දෙන් හරියටම සරල රේඛාවක් යන්ද වගේ අවිශ්ක ගුණවර්ධන මේ හා සමාන පහරවල් එල්ල කරනවා. සනත් ජයසූරිය සමග ආරම්භක ප්‍රතිකාරව හැටියට ගිහිල්ලා මම එදත් කිව්වා මේ ඔහු එල්ල කරපු පාර පිටින් ගිලිහිච්ච අවස්ථාවේ සිට 4 සීමාවට යනතෙක් හරියට රේඛාවක් ඇඳනම් අඳින්න පුළුවන්. එක කෙලින් කියන්නේ තනතිල්ලේ රේඛාවක් ඇඳිය හැකි. එවැනි පිතිකරුවන් මේ දැනුත් ඉන්නවා. හෙටත් මතුවේයි මේ එවැන්නෙක් අනිවාර්යෙන් ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාවට අත්‍යවශ්‍ය ක්‍රීඩකයෙක්. දිනිද පන්දු 127කදී ලකුණු 56ක් ඉක්ම ඊට නොදෙවෙන ක්‍රීඩකයෙක් සහ ඌට ලැබිච්ච දුර්වල පන්දුවට ඒ අනුව ක්‍රීඩා කරන්න මේ පන්දු යවන්නත් ලේසි පාස් පන්දු යවන්නක් නෙවෙයි තිස්සර. දැන් හොඳින් පන්දු යවනවා. මොකද ඔහුගේ අවසානයේ තික් රුකුල් පිම්ම දක්වාම පියවාරුව නොයසනම් ලෙන්ත් එක ගැනීම සහ අවසානයේදී ජවය සහ පන්දුව ලෝඩ් කරගෙන ඇවිත් එක්ක අවුට්ස්විං පන්දුවක් ඉන්ස්විං පන්දුවක් සහ සියල්ල පන්දුව අතින් රිලීස් වෙන අවස්ථාව ගිලිහෙන සහ ඔහු යොමු කරන අවස්ථාවක් ඉතාමත්ම තව පොඩ්ඩයි ඔහුට ඉගෙන ගන්න තියෙන. ඒක පැහැදිලිව කිව යුතුයි. ඒ වගේම ඔහු වේගයත් හොඳ හැටි පාලනය කරගෙන පන්දු යවනවා. ඒ ප්‍රතිඵලයක් හැටියට තමයි විකට්ටුවක් ලබා ගන්න. ඕවර් 10ක් යවලා තමයි ලකුණු 46ක් දෙන්නේ. ඔව් ඒකම අමතක කරන්න බෑ කියලා මම හිතන්නේ මේ විද්‍යාල දෙක ජාතික ක්‍රිකට් ක්‍රීඩාවට ක්‍රීඩකින් 50කට වඩා වැඩි සංඛ්‍යාවක් දායාද කරපු විද්‍යාල දෙකක්. ඒක තමයි තියෙන විශේෂත්වය. මම හිතන්නේ දිනිද වගේ ක්‍රීඩකයෙකුට ඉදිරි ක්‍රිකට් ජාතික කණ්ඩායමට එන්නට අවශ්‍ය කරන ඉවසීම සහ මානසිකත්වය වඩා හොඳින් පෙන්눔 කරන අවස්ථාවක් හැටියට තමයි අපිට පේන්නේ. පන්දු 127ක් තුළ ලකුණු 56ක් ලබා ගන්නවා කියන්නේ මේ වගේ තරගයක ඉතාමත්ම විශ්වාසවන්ත ඉනිමක් ගොඩනංවමින් තමන්ගේ කණ්ඩායමේට අවශ්‍ය කරන පිතිකරුවෙක් හැටියට ඒ සහයෝගය ඔහු ඉතාමත්ම හොඳින් ලබා දෙන ආකාරයක් අපි දකින්නේ. පන්දු 44යි පන්දු 4යි ලකුණු 159යි කඩලු 4ක් බෙද වැටි අවසන් තවත් පාරක් ලකුණු ලබා ගන්නවා එක් ලකුණක් ක්‍රීඩකින්. ඒ සමගින්ම ප්‍රධාන ලකුණු පෝරුව ලකුණු 159 දක්වායි ඉහළ නැංවෙන්නේ. කලින් සඳහන් කර ආකාරයටම මේ තිස්සරගේ පන්දු යැවීම පිළිබඳව විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි. ඔහු වේගය අඩාල කරමින් සහ ටිකක් වේගය පාලනය කරමින් පන්දු යවන ක්‍රීඩකයෙක් හැටියට තමයි අපි දකින්නේ. මම හිතන්නේ ඔහු ටිකක් කල්පනා කරනවා ප්‍රතිකරුවා ඉන්න විදිහ, ප්‍රතිකරුවව දබා ගන්න පුළුවන් විදිහ සහ ඔහුගේ හිතේ තියෙන ප්ලෑන් එක අනුව පන්දු යවන ක්‍රීඩකයෙක් හැටියට තමයි බොහෝ දුරට අපට ඔහු පන්දු යවන ආකාරයත් එක්ක දැක්කේ. ආනන්ද කණ්ඩායමේ නායකයාගේ කඩුල්ල දබා ගැනීම සඳහා ඔහු ඉතාමත්ම හොඳින් තමන්ගේ පන්දුව යොමු කරනවා. ඔව් දැන් ඔහු අනිත් දකුණත් ප්‍රතිකරුවාට රයිට් ආම් රවුන්ඩ් විකට් අංශය භාවිත කරන්නේ. මේ බලන්න ඔහු දිවි යන විදිහ. මෙන්න බලන්න රිලීස් කරන විදිහ සහ ෂෝට් පිච් පන්දුව මැනවින් පිළිගත්තා පිතිකරු කිත්ම. ඔහුත් ලේසියෙන් අත්හරින්න නැති පිතිකරුවෙක් බව පැහැදිලි. කවුන්ටර් ඇටැක් එකක් කරන්න සමත් වෙච්ච ක්‍රීඩකයෙක්. ඕවර් 45ක අවසන් ලකුණු 160යි විකට් 4යි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. මම හිතන්නේ
Keel's Crest 9mm sausage, the bite that bites back. ඕඩ 45කදී ලකුණු 160යි මේ තියෙන්නේ ලකුණු සංක්ෂිප්තය ආනන්ද විද්‍යාලය ආනන්ද නාලන්ද සුලෝහිත සංග්‍රාමයේ දින එකමාරක් තිස්සේ පැවතිච්ච තරගයේ සමස්තය වේ තිබෙන්නේ කෙටි සටහනකින් නාලන්දාව 277යි විකට් 8යි ඉනිමත් හිටියුවා. ඊට පස්සේ ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම 160යි විකට් 4යි තියුණු තරගයක් බවට පත් වෙනවා නම් අනිවාර්යෙන් මේ ඉනිමේ දිවා භෝජනය තෙක් තව මිනිත්තු 5යි තිබෙන තව විකට්ටුවක් ලබා ගත්තොත් නාලන්දාවට යලි තරගයට අවතීර්ණ වෙන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රතිඵලයක් කරා රැගෙන යන්න අවස්ථාවක් තිබෙනවා. සනිතු පන්දු යවන්න හොඳ පන්දුවක් ඒ අවස්ථාවේදී පිටිකරු පරයමින් පිට සහ ඔහුගේ අතරින් තමයි විකට් රකින්නා කරා ගියේ. හොඳ පන්දුවක් මේ වගේ අවස්ථාවක විකට්ටුවේ තැන්පත් වෙලා ඉන්න මොහොතක මානසිකත්වයේ විඳින්න පුළුවන් පන්දුවක්. මානසිකව සසල කළ හැකි පාරක් මේ බලන්න. විශ්වාසය මතින් මතුවන අවිශ්වාසය තමයි පැහැදිලිව අපි දැක්කේ. නමුත් විකට් රකින්න පොඩි ස්ටම්ප් කිරීමකින් පිටිකරුට මානසික වශයෙන් යම් කිසි පීඩනයක් එල්ල කරනවා. ලකුණු 117ක් තවමත් පිටිපස්සෙන් සිටින්නේ නාලන්ද කණ්ඩායම පළමු ඉනිමේ ලබාගත් ලකුණු 277ට පිළිතුරු ලෙස තම පළමු ඉනිම ක්‍රීඩා කරන ආනන්ද කණ්ඩායම කොහොම නමුත් ප්‍රධාන ලකුණු පොලට වුණු ලකුණු 161ක් එකතු කර තිබෙන්නේ කඩලු 4ක් වෙන වැටි අවසානයේදී හොඳ පහරක් එවර තමාගේ පිටේ ඉන්නේ පතිත වෙන පන්දුව හොඳින් ඉඩකඩ ලබාගෙන පහරක් එල්ල කරන්නේ ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. ලකුණු පූර්වයේ වෙනසක් නැහැ. කොහොම නමුත් ඉතාමත්ම වැදගත් වෙනවා මේ ක්‍රීඩකින් දෙදෙනා අතර ගොඩ නැංවෙන සබඳතාවය. නාලන්ද කණ්ඩායමට එරෙහිව තමන්ගේ අභියෝගය කෙමෙන් ගොඩ නංවන මොහොතක ආනන්ද කණ්ඩායමට ඊළඟ පන්දුව පහරක් එල්ල කරනවා. ලකුණක් කරා ක්‍රීඩකින් ඉතාමත්ම පහසුවෙන් පැතිමාරු කරගන්නවා. ඒ සමගින්ම ප්‍රධාන ලකුණු පූර්ව දැන් ලකුණු 162ක් දක්වායි ඉහළ නැංවෙන්නේ. සේදත් දැන් ප්‍රධාන අභිප්‍රාය මේ පිටිකරුවන් දෙදෙනාගේ අනිවාර්යෙන් දිවා භෝජනයේ තෙක් විකට්ටුවේ රැඳී සිටීම. ඉතින් එහාට මොකවත් නැහැ. විකට්ටුව ආරක්ෂා කර ගැනීම, විකට් 5ක් බවට පරිවර්තනය නොකිරීම. ඒ තමයි ආනන්දේ ප්‍රධාන අපේක්ෂාව. දැන් 44 වෙනි ඕවරේ අප සිටින්නේ. පන්දිය වන්නන්ගේ අපේක්ෂාව කෙසේ හෝ පිටිකරු මුලා කොට විකට්ටුව ලබා ගැනීම. මම හිතන්නේ දිවා භෝජනයෙන් පසුව තේපානයෙන් අනතුරුව අනික් තරගයේ අවසන් වන තෙක් අවස්ථාව සෙෂන්ස් දෙකක් අපි කියනවනම් මේ දෙක යම් කිසි විදිහකට කළමනාකරණය කර ගැනීමට නම් ආනන්ද මේ තිබෙන්නේ වින්දන මේ SSC ක්‍රීඩාංගණයේ තිබෙන අලංකාරත්වය. ඒ කියන්නේ හරිම සිත් ඇද ගන්නත් සුළුයි. මෙහි ක්‍රීඩා කරන්න ලැබීමම එක්තරා මට්ටමක ගෞරවයක්. ඒ බව කිව යුතුයි. SSC කියන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් එහා පැත්තේ ලකුණු 4ක් අනිවාර්යයෙන්ම නතර කරගන්න බෑ. මැනවින් ස්ක්වයර් කට් පහර එල්ල කරේ බැක්වර්ඩ් පොයින්ට් දෙසින්නේ ලකුණු 4 ලබා ගන්න. ඒකින අවස්ථාවක් හමු වුණොත් ඕන වෙලාවක සුන්දර අවස්ථාවාදීක් වෙන්න ඕන. ඒක තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ ස්වභාවය බවට පත් වෙන්නේ. ස්ථානගත කිරීම බලන්න කොච්චර සාර්ථකද කියලා. ඔහු බැලුවා පන්දු රකින්නන් කොහෙද ඉන්නේ දුර්වල පන්දුව ඒ සඳහා Tamanට පැහැදිලිව පන්දුව පේන නිසා ස්ක්වයර් කට් පහරක් එල්ල කරා. සාර්ථක පිටිකරුවෙකුට එක පන්දුවකට පහරවල් 5ක්වත් තිබිය යුතුයි. එයින් එක් පහරක් තමයි මේ ඉල්ල වුණේ. ඒකම මම හිතන්නේ එක පන්දුවාරයක් තුළ ලැබෙන දුර්වල එක පන්දුවක් මම හිතන්නේ ක්‍රීඩකයෙක්ට යම් කිසි විදියකට තමන්ගේ මානසිකත්වය තවදුරටත් ශක්තිමත් කරගෙන ක්‍රීඩා පිටිය තුළ ලකුණු ලබා ගන්නට වගේම පන්දු යවන්නන්ට පීඩනයක් එල්ල කිරීමට අවස්ථාවක් උදා කර ගන්නටත් අවස්ථාවක් තිබෙනවා. ඒ තමයි අපි දකින්නේ දිනද ඉතාමත්ම හොඳින් පන්දු 132ක් තුළ සංයමයෙන් ගොඩනැංවූ ලකුණු 58ක ඉනිම ආනන්ද කණ්ඩායමට වඩාත් හොඳ සහතිකයක් විශ්වාසයක් ගොඩනගා ගන්නට පුළුවන් ඉනිමක් බවට පත් කර තිබෙන්නේ. ප්‍රධාන ලකුණු පූර්ව ලකුණු 166ක් දක්වා කඩලු 4ක් වෙන වැටි අවසානයේදී වර්ධනය කරමින් පන්දුවර 46ක් ක්‍රීඩා පිටිය තුළ මේ මොහොත වන විට ක්‍රියාත්මක වී තිබෙනවා. ක්‍රීඩා පිටියේ සඳහන් කළ යුතුයි තවත් පන්දුවර එකක් හෝ දෙකක් දිවා භෝජනයට පෙර යවන්නට නාලන්ද කණ්ඩායමට අවස්ථාව තිබෙනවා. මේ පන්දුවාර දෙක තුළ කඩලු ආරක්ෂා කර ගනිමින් අද දවසේදී Tamanගේ පළමු ඉනිම වඩාත් හොඳ තත්වයකට පත් කර ගැනීමටයි ආනන්ද කණ්ඩායමට අවස්ථාව තිබෙන්නේ. අපි බලමු ක්‍රීඩා පිටිය තුළ ඔවුන්ගේ ඉවසීම සහ අද දවසේදී මේ මොහොත වන විට ඔවුන් දක්වා තිබෙන දක්ෂතාවයන් එක්ක මේ තත්වය රැක බලා ගැනීමට අවස්ථාවක් උදා වේවිද කියලා හොඳ පන්දුවක් එවර.
හොඳ පන්දුවක් කියන්නේ මම හිතන්නේ අවශ්‍යද නැවත වතාවක් විකට් දෙකක් ලකුණු 20කට ලබාගත් පන්දු යවන නැවත කැඳවන්නේ එහා පැත්තේ වේගයෙන් පන්දු යපු තිසර වෙනුවට ඒ කියන්නේ අභිප්‍රාය විකට්ටුවක් ලබා ගැනීම. ඒ පිළිබඳව ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම කල්පනා කළ යුතුයි. ඇයි ඔසන්දව මේ අවස්ථාවේදී නැවත වතාවක් කැඳවන්නේ කියන එක. 10 වෙනි ඔහුගේ 10 වෙනි ඕවරේ වෙනුවට ලකුණු 20යි ඔහු ලබා දී තිබෙන්නේ. ඔහු තමයි ප්‍රධාන ප්‍රහාරක පන්දු යවන්නා බවට මේ ඉනිමේ පත්ව තිබෙන්නේ. ඔහුගේ සියලු උපායන් ක්‍රියාත්මක කරයි. දිවා භෝජනයේ පෙර ආතුව තව එක විකට්ටුවක් ලබා ගත්තොත් තරගයේ තීරණාත්මකයි. මේ ඕවරය ඒ වගේම තීරණාත්මකයි. තමත් හොඳ රිවර්සිං පන්දුවක් ඒ පන්දුව ප්‍රතිකරුවාගේ පා ඉන්න සහ පාද අතරින් කඩොළු රකින්නාගේ අත්ආවරණ තුළ දවටන්නට සමත් වන පන්දුවක් බවට පත්ව තිබුණේ. කොහොම නමුත් දැඩි පීඩනයක් සහ තමත් මේ දර්ශනයත් අතිශයින් වැදගත්. ඒ කියන්නේ පිටියේ ඉන්න අයට වැඩි මේගොල්ලෝ කල්පනාකාරී. කොහොම කල්පනාකාරීව තමයි තරගෙන යන්නේ. ඒකලට මම හිතන්නේ යාර 22කට වඩා ගොඩක් දුර පේනවා. පාරක් කෙල්ල කරනවා එවර ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. කොහොම නමුත් මතක තබා ගත යුතුයි වින්දන වමතින් මද වේග පන්දු යවන්නේ කියන්නේ යාට හැමතිස්සෙම ඉන් ස්විං එකක් තියෙනවා අවුට් ස්විං එකකුත් තියෙනවා. ඔහු විකට් දෙක ලබා ගැනීමේදී උපාය අනිවාර්යෙන් ක්‍රියාත්මක කරනවා. මේ පන්දු තුන අතිශයම වැදගත්. අතිශයම තීරණාත්මකයි විශේෂම ආනන්ද විද්‍යාලයේ කණ්ඩායමට. ඒකට හේතුව පිටිකරුවන් තමන්ගේ විකට්ටුව නොදී ක්‍රීඩා කළ යුතුයි. තමන්ගේ ඉනිම ආරක්ෂා කරනවා. හොඳ පහරක් පැහැදිලිව ඉදිරියට ඇවිත් ඒ පහර එල්ල කරන්නේ. පන්දු පත්ත වෙන සහ ඕ යවන අත පිළිබඳව පැහැදිලි හැඟීමක් ඔහුට තියෙනවා. ඒක නිසා විශේෂයෙන්ම මේ දිනද මේ ඕවරය සඳහා මුහුණ දෙන එක තරමක් වාසිදායකයි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායමට. නොයසේ නම් මුලාවේ දැමීමට තිබෙන අවස්ථා වැඩි. මේ ඉන්නේ ආනන්ද විද්‍යාලීය කණ්ඩායම සහ ආනන්ද නලන්ද සමස්ත තරගයේ නරඹන පිරිස අතර තවත් විශේෂිත පිරිසක්. මෙන්න බලන්න දිව යන විදිය. මෙන්න පන්දුව හොඳ පන්දුවක්. හොඳ පන්දුවක් වර පිටිකරු විසින් තමයි පත් කළේ. ඉල්ලීමක් කරනවා කඩු රකින්න ප්‍රතිඵලයක් ලැබෙන්නේ නැහැ. පිටේ දවතින්නේ නැහැ පන්දුව. නමුත් තරමක් පීඩනයක් එල්ල කළ පන්දුවක් කියලා හඳුනා දෙන්නට පුළුවන්. තාමත්ම ෆුල් ටොස් පතිතේ ෆුල් ටොස් යෝග පන්දුවකට සමානයි. හැබැයි පිටිකරු සම්පූර්ණයෙන් පන්දු 137ක් මුහුණ දීපු පිටිකරු තමයි ඒ තත්ත්වයට පත් වුණේ. පන්දු යවන්නාගේ දක්ෂතාව තමයි ඒ වෙලාවේ මේ මොහොතේ ඉස්මතු වුණේ. බලමු ඊළඟ පන්දුව. අවසාන පන්දුව තීරණාත්මකයි. තාමත් හොඳ පන්දුවක් එවරක්. එලිම විකට්ටුවට එල්ල කරන්නේ. ඒ අනුව දිවා භෝජනයේ සඳහා තරගෙන අතර කරන ඕවර 47ක් අවසානයේදී ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 166යි විකට් 4කට. කෙසේ වෙතත් ආනන්දයත් අර කෑල්ලෙන් කෑල්ල ගියත් අතහරින්නේ නැහැ කියන මට්ටමට තමයි තරගය දැන් මේ මොහොතේ මොහොත තව සැසි දෙකයි තිබෙන්නේ. දිවා විරාමයෙන් පස්සේ තිබෙන පැය දෙකකට ආසන්න සැසිය සහ විශේෂයෙන්ම තේපානයට පෙර ආතුව කාලයේදී තරගයේ යම්කිසි තීරණයක් විසඳෙන්නත් පුළුවන්. හැබැයි ඊට පස්සේ කාලය ප්‍රේක්ෂකයින් මේකට පැමිණෙන නාලන්ද හිතවතුන් විද්‍යාලීය සගයින් ආදි ශිෂ්‍යයින් සම්භාවනීයන් සියලු දෙනා පැමිණෙන්නේ මෙතනින් එහාට තමයි. ඔව් ඒකත් එක්කම ලකුණු 111ක් ආනන්ද කණ්ඩායම පසුපසින් සිටින්නේ නාලන්දයට වඩා. දිවා භෝජනය සඳහායි ක්‍රීඩාලුලේ හිතවතුනි තරගයේ මේ මොහොතේදී නතර වන්නේ ප්‍රධාන ලකුණු පුර ලකුණු 166යි ආනන්ද කණ්ඩායම කඩුළු 4ක් බෙද වැඩි අවසානයේදී පන්දුවර 47ක් ක්‍රීඩා පිටිය තුල ක්‍රියාත්මක වී තිබෙනවා. නොදිවි ක්‍රීඩා කරන දිනද ලකුණු 58ක් සහ කිත්ම ලකුණු 14ක් ලබාගෙනයි ක්‍රීඩා පිටියේ නොදෙවුණු ක්‍රීඩකින් බවට පත්ව තිබෙන්නේ. අප සූදානම් දිවා භෝජනයේ අනතුරුව යලිත් ඔබ මුණ ගැසෙන්නට. ඔව් මේ මිනිට තත්ත්වය තමයි ඔබ මේ දකින්නේ. දිනිද තමයි මේ කැපිපෙන පිටිකරුවා ලකුණු 57ක් පන්දු 138කදී ලබා ගන්නවා කියන්නේ ඔහුට තව වරුවක් අනිවාර්යෙන්ම ක්‍රීඩා පිටියේ රැඳී සිටින හැකියාව තිබෙනවා. මේ දෙපළ අතර සම්බන්ධතාව ලකුණු 17ක් වුණත් පන්දු 26කදී අතිශයින් වැදගත් විකට්ටුව රැක බලා ගැනීම. හතරවෙනි විකට්ටුව බැට් 149දී පළමුවන්න 4දී දෙවැන්න 49දී තුන්වැන්න 121දී එතකොට ඔබට
දත හැකි යම්කිසි සබඳතා පැවතිච්ච ගතියක්. අපි විකට් දෙකක් ලකුණු 20ට ලබා ගත්තේ ඖෂධ. ඒ වගේම තිසර එක විකට් වල ලකුණු 48කට. හැබැයි පන්දු ඕවර් 10ක් යවනවා. ඊට වැඩිය මම හිතන්නේ ප්‍රතිඵලදායකයි ඖෂධ. ඕවර් 10 යවන්නේ ලකුණු 20කට. මිඩ් නෝස් 5ක් නිලකුණු ඕවර් 5ක් යවා තිබෙනවා. හසිත් ඕවර් 6ක් යවන්නේ ලකුණු 9කට සහ සනිතු ඕවර් 4ක් යවන්නේ ලකුණු 25කට. තරමක් ලකුණු අධිකයි විකට්ටුවක් ලබා ගත්තා. මේ අද දවසේ විශේෂ අවස්ථා වින්දන දර්ශනීය පහර එක්ස්ට්‍රා කවර් සහ පොයින්ට් පැද්දෙන් මේ තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ තිබෙන්නා වූ සුලභ දර්ශනීය දසුන්. විශේෂයෙන්ම පිතිකරුවන්ගේ ක්‍රීඩාවක් ක්‍රිකට් කියන්නේ. ඒක පැහැදිලි. මේ පිතිකරුවන් එය මැනවින් නැවත සනාථ කරනවා. කුමන පන්දු යවන්නේ ආවත් පිතිකරුවන්ගේ තිබෙන අවස්ථාව සහ ඔවුන්ගේ තිබෙන විශිෂ්ටත්වය චිත්‍රපටයක ප්‍රධාන නළුවෙක් වගේ, සෙස්සෝ ප්‍රතිවීරීන් වගේ. ඒ තමයි මේක එක්තරා මට්ටමක ඩ්‍රාමා එකක්. ඒක පැහැදිලිව කිව යුතුයි. පිටපතක් නොමැති සජීවී සිනමා පටයක් වගේ. ඉතින් එහි මං හිතන ආනන්ද නාලන්ද විද්‍යාලාන්තරය පිකාසෝලා කියලා කිව්වොත් නිවැරදි. මොකද ඒගොල්ලෝ තමයි මේ සමහර දේවල් ශ්‍රී ලංකාවට නිර්මාණය කරන්නේ. නිර්මාණය කරන්නේ මෙතනින් එහාට. ඒක පැහැදිලි සහජීවනයත් මුල් කරගෙන ඒ කටයුතු කරන්නේ. පන්දු රැකීම ඉදිරියට ඇවිත් මේ එල්ල කරපු ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහර ලකුණු 6 සහ මේ ඩ්‍රයිව් පහර සියල්ලම අතිශය සිත්කලු බව කිව යුතුයි. අද දවස උදෑසන සම්පූර්ණයෙන්ම උද්‍යෝගිමත් උදෑසනක් බවට පරිවර්තනය කරන්න මේ පිතිකරුවන් යුගලයේ සමත් වෙනවා. සහ සජිත විතානගේ ඒ අතරේ කළුවලාවක රිදි රේඛාවක් වගේ ඔහු මේ පිතිකරුවන්ට වඩාත් යෝග්‍ය තනතිල්ලේ විකට් ලබා ගැනීමට සමත් වුණා මේ දින දෙකේ අර්ධ ශතකයේ. අර්ධ ශතකයේ. ඒ දෙවියාම සීපාරක් ස්වීප් පහර ඉතාම සුලභ දෙයක් වර්තමාන ලෝක ක්‍රිකට් ක්‍රීඩාවේ. දාර්ශනීය ස්ථානගත කිරීමක් මිඩ් ඔෆ් පැත්තෙන් මේ පහරත් සරල රේඛාවේ ප්‍රතිරූපණයක් වගේ. ෆයින් leg කලාපයෙන් ලකුණු 4ක්. නැවතත් වාසනාවත් එක්ක මිශ්‍ර වෙච්ච ලකුණු 4ක්. වාසනාව කියන්නේ මේ ක්‍රීඩාවේ එක කොටසක් බව අපි කවුරුත් මතක තබා ගත යුතුයි. නායකයාගේ දැවියාම ආනන්ද කණ්ඩායමේ තිස්සරගේ පන්දුව මම හිතන්නේ ඉතාමත්ම හොඳ පන්දුවක් තරගයේ පුරාවටම ඔහු යවූ පන්දුව අතර අපි ඒ දැක්කේ. ඒ අතරේ නැවතත් තරගයට අවතීර්ණ වෙන ආනන්ද විද්‍යාලය කණ්ඩායම නැවතත් ප්‍රහාරය දියත් කරනවා සහ විකට්ටුව රැක බලාගෙන තමයි ලකුණු රැස් කිරීමේ කාර්යය සිදු කරන්නේ. අනවශ්‍ය වෙහෙසකර තත්ත්වයකට මුහුණ දෙන්නේ. කෙසේ වෙතත් මේ පිතිකරු දෙපළ අවසානයේදී ලකුණු 14ක සම්බන්ධතාවක් විශේෂයෙන්ම 17ක සම්බන්ධතා පන්දු 28කදී දිවා විරාමයෙන් පස්සේ මීට වඩා යම් දෙයක් සිදු විය යුතුයි, සිදු කළ හැකි කණ්ඩායම් දෙකම අනිවාර්යෙන් යමක් සිදු කළ යුතුයි. හොඳයි අපි වෙළඳ නිවේදන විරාමයකට යනවා. ඉන් අනතුරුව සම්බන්ධතා මැදිරියට යමු වෙනවා. දිනේෂ් උපේන්ද්‍ර ලෑස්තිලා ඉන්නවා යමක් කරන්න. අපි බලමු ඔහු මොනවද කරන්න කියලා දිවා විරාමයට පෙර ආතුව. දිනින් දින අලුත් වන දෙස් විදෙස් කෙලිබිමේ තොරතුරු එසැනින් ඔබ සමීපයට පිවිසෙන්න sporty.lk ක්‍රීඩා ප්‍රවෘත්ති වෙබ් පිටුවට www.sporty.lk විශ්වසනීය ක්‍රීඩා ප්‍රවෘත්ති වෙබ් අඩවිය. නියමුවා ඔබයි අපගේ නියමුවා ඔබයි නියමුවා ඔබයි රටටම රටත් ඔබත් නවලොවට එතර කරන නියමුවා සිනෙක් උපාධියකින් එහාලුවකට. Hey, have you heard about Z? Z. 𝐓𝐡𝐞 Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the digital youth account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Yo Malli, I
මේ පාරේ කොනකට වෙලා බස් එක missing the for you walk එක තමා දැකේ නැද්ද කා එක මගේ රයිඩ් මචා talk එක walk එක මම cool guy තමා ඔහොම පොඩ්ඩක් ඉන්න අයියා මටද කතා කරේ ඇහුනේ නෑනේ කිසිම දෙයක් I wasn't listening හොඳේ වහනේ අපච්චිගේ fuel නිකන් වගේ take a bite real වෙන්න මේක potatoes රසේ ගන්න potatoes එක it's crunchy and real lighter real ma snack එක දැන් සුපිරි රස තුනකින් celebration cricket එක අපේ relation අනාගතේ ලොව හොල්ලන school cricket අපේ kick එක ලෙකන ජමයක් දෙන cheer එකයි මේ heartbeat hit කරන cricket තමයි මේ ලොව හොල්ලන තරු පිහිවර cricket වලින් ලොව අල්ලන heartbeat hit කරන cricket තමයි මේ දෙවන දිනේ දැන් පළමු වර්ගයේ නිමාවටපත් වෙලා තියෙන්නේ ලකුණු 277ක් පළවෙනි මේ පිටුපසින් සිටපු ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම දැන් ලකුණු 166යි කඩලු 4කට තරගයේ තත්ත්වය ඒ වගේ තියෙද්දි අප සූදානම් වන්නේ මේ මැදිරියේ සිට අද දවසේ ගෙවුණු කාර්තුවේ තොරතුරු ගැන වගේම අද තරගයේ අවසන් දිනේ ඉදිරිය කොයි ආකාරයෙන් තීරණය වේවිද කියන කාරණාව ගැන කතා බහ කරන්න. ඒ වෙනුවෙන් අදත් අපේ මැදිරියට එකතු වෙනවා ප්‍රවීණ ක්‍රිකට් විස්තර විචාරක දිනේෂ් උපේන්ද්‍ර. ආයුබෝවන් දිනේෂ්. ආයුබෝවන් නසුබුල්. ඒත් එක්කම අපේ ක්‍රිකට් විශ්ලේෂක විදුරංග ගුණසේකර එහෙමත් නැත්නම් ක්‍රිකට් ආයුබෝවන් විදු. ආයුබෝවන් සුබුල්. දිනේෂ් දැන් ඊයේ තරගයේ නිමාවටපත් වෙද්දී ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 55යි කඩලු 2ක් විඳ වැටලා දැන් ඊයේ දවසට වඩා ටිකක් ප්‍රබල තත්ත්වයක ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම ඉන්නවා. අපි මේ ගෙවුණු ඉනිම ගැන සමස්තයක් වශයෙන් කතා බහ කරමු. ඔව් ඒ කියන්නේ අද දවස ආරම්භ කරනකොට මම විශ්වාස කරනවා ඕන තිබිච්ච මූලිකම ප්‍රශ්නේ තමයි ලකුණු 177ක් ලබා ගැනීම. මොකද දින දෙකක තරගයක් නිසා ලකුණු 100ක මාජින් එකක් ඇති ආපහු පෙරලා පන්දුවට පහර දීමේ අවධානමට ලක් වෙන්න. නමුත් දැන් ඔවුන් කිසිම ප්‍රශ්නයක් නැතුව නිරුපද්‍රිතව ඔවුන්ගේ ගොඩබිම වෙත ඇවිල්ලා අවසන්. ඒ හින්දා අර ඊයේ දවස හමාර කරද්දී සියලු ගෞරව අතේ තියාගෙන ගියේ නාලන්දා විද්‍යාලය. හැබැයි අද දහවල් ආහාරයට යනකොට කණ්ඩායම් දෙකම සමසමව ගෞරවය තමන්ගේ අතේ තියාගෙන යන ආකාරයක් දකින්න පුළුවන්. මේ සැසිය ඇතුළතදී ලකුණු 111ක් වාර්තා වුණා. විශේෂයෙන් දවස පටන් ගත්තේ සැඳෑ ආරක්ෂකයාත් එක්ක නයිට් වොච්මන් එක. නමුත් නයිට් වොච්මන් ඇත්තරම නයිට් වොච්මන් මෙහෙමනම් ඊළඟ පිටිකරවන්න කොහොමද කියලා නේ පොඩි සැකයක් උපදවන විදිහට තමත් මොදින් නායිකාවල තමන්ගේ නායනායක තමන්ගේ ඉනිම දියත් කළා. ඒකත් එක්ක තමයි ඕන හොඳ සම්බන්ධතාවයක් නිර්මාණය කිරීමත් එක්ක දැන් ඉන්නවා සේෆ් තැනක. දැන් ඉතින් අර සාම්ප්‍රදායිකව අර පළපුරුද්දෙන් කියන්න පුළුවන් දෙයක් තමයි බොහෝ වෙලාවට දැන් තරගය දුවන්නේ ජය පරාජයෙන් තොරව නිමවන තවත් මහා ක්‍රිකට් ගැටුමක් හැටියට. හොඳයි විදු මම හිතන ඔබටත් මේ සම්බන්ධව අදහසක් ඇති තරගයේ ගෙවුණු මෙතෙක් ආනන්ද විද්‍යාලයේ ඉන්න ගැන කතා බහ කරා.
ඔව් අනිවාර්යයෙන්ම මේ ඉනිම පිළිබඳව කතා කරද්දී අර කැපී පෙනෙන ඉනිම තමයි ආශිෂ් නයිනායකගේ ඉනිම. මොකද ඔහුට කඩළු දෙකක් බිඳ වැටලා තියෙන මොහොතේදී නයිට් වොච්මන් එහෙම නැත්නම් සැඳ ආරක්ෂකයා විදිහට පිටියට එන්නට ඉඩකඩ ලැබුණේ. මේ සීසන් එකේම ඔහුගේ වැඩිම ලකුණු සංඛ්‍යාව බවට පත් වෙලා තිබෙන ලකුණු 16ක්. නමුත් ඉතාමත්ම මැනවින් පන්දුවට පහර දෙමින් අද දිනය තුල විශේෂයෙන් අද දිනේ පළවෙනි සෙෂන් එක තුලදී ඔහු තමන්ගේ කඩළු ආරක්ෂා කරගෙන පන්දුවට පහර දීපු ආකාරය කැපී පෙනෙනවා. ඒක තමයි ඔහුගේ ඉලක්කය බවට පත් වුණේ පළවෙනි පැයක කාලය තුල තමන්ගේ කඩුල්ල ආරක්ෂා කරගෙන අර පන්දු යවන්නන්ගේ එල්ල වෙන්න පුළුවන් අවදානමෙන් තමන්ගේ ප්‍රබල පිතිකරුවන් ගලවා ගන්න එක ඔහු ඒක ඕනවටත් වඩා හොඳින් කළා. ලකුණු 31ක් ලබාගෙන මේ සීසන් එකේ ඔහුගේ වැඩිම ලකුණු සංඛ්‍යාව පන්දු 79කට ඔහු මුහුණ දුන්නා. ඒ වගේම 4 පහර 6ක් ඔහුගේ ඉනිමට ඇතුළත් වුණා. අර ගහන්න පුළුවන් වෙලාවට බය නැතුව පන්දුවට පහර දීලා හොඳ පීඩනයක් නාලන්ද පන්දු යවන්නන් වෙත යොමු කළා. ඒ වගේම මේ තුන්නිර යවුවෙන් දස්කම් දක්වපු ක්‍රීඩකින් දෙන්න අශිංශ සහ ඔසඳ පිළිබඳව කතා කරද්දී දෙන්නම ලකුණු 31 ගානේ ලබා ගත්ත පන්දුවට පහර දීලා. ඒ වගේම අශිංශ කඩළු 3ක් ලබා ගත්ත ඔසඳ මේ වෙද්දී හොඳ තර්ජනයක් දීලා කඩළු 2ක් ලබාගෙන ඉන්නවා. හොඳ අද දවසේ ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන් කැපී පෙනෙන ක්‍රීඩකයා බවට පත් වුණේ දිනද අතලගේ. ඔහු මහා ක්‍රිකට් තරගයක අර්ධ ශතකයක් ලබාගත් තවත් ක්‍රීඩකෙක් විදිහට වාර්තා පොතක් පුත් කළා. අපි පොඩ්ඩක් දිනද ගැනත් කතා බහ කරමු. ඔව් අපි ක්‍රිකට් විස්තර විචාරයේදී කැලුම් ශ්‍රීමාල් මාත් එක්ක කතා බහ කරමින් කියපු කාරණාව තමයි හරි නැචරල් ක්‍රිකට් එකක් දකින්න පුළුවන්. හරිම එකක් තමයි ඔහු බොහොම ධනාත්මක විදිහට ක්‍රීඩා කරනවා. හැබැයි එහෙමයි කියලා සමහරව හිතනවා සුපුන් ධනාත්මකයි කියලා කියන්නේ හැම පන්දුවටම පහර දෙනවා කියලා කියන්නේ නෑ. ඔහුට ආවේනික වෙච්ච විදිහක් තියෙනවා. ඔහු ඒක වෙනස් කළේ නෑ. අඩු කළෙත් නෑ, වැඩි කළෙත් නෑ. Tamanට පුරුදු රිද්මේ ඔහු පන්දුවට පහර දෙමින් හිටියා. සහ දිනදතලගේ එක ආශේෂකයේ තිබිච්ච සමානතාවයේ කැපී පෙනෙන කාරණාව තමයි දෙන්න එක ලකුණක බැගින් ලබා ගන්න තිබිච්ච උනන්දුව කැපවීම. කඩළු අතර දිව්‍යාම ඉතාමත් හොඳ මට්ටමක තිබුණා. පහරවල් කරා යන්න බැරි හැම තැනකදීම ඕන් පන්දුව ස්ථානගත කරලා එක බැගින් ලකුණු ලබා ගැනීම නාලන්ද පන්දෙවන්නන්ට සෑහෙන ප්‍රශ්නයක් වුණා. ඇත්තටම ඕනෑම සමානතාවයක් ඇතුලේ ලොකු පහරවල් නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. මොකද ලොකු පහරවල් බොහෝ වෙලාට යන්නේ ටිකක් පහසු පන්දු වලට, කෙටි පන්දු, ෆුල් ටොස් පන්දු වලට. නමුත් ඊටාම හොඳ පන්දු වලටත් ඕනර වගේ වගක් නැතුව පන්දු ස්ථානගත කරලා එක බැගින් ලකුණු ලබා ගත්තාම පන්දෙවන්න කල්පනා කරනවා. මෙච්චර හොඳට කරලා ගානක්වත් නැතුව මෙහෙම ලකුණු ලබා ගත්තාට පස්සේ මං කොහෙද ඊළඟ පන්දුව දාන්නේ? මේක ඉතාමත් හොඳ තාක්ෂණයක් හැටියට මේ පිටිකරුවන් දෙදෙනා භාවිතා කළා. ඔහුගේ අර්ධ ශතකයේ ඉතාමත් විශිෂ්ට එකක්. කලබල නැහැ. අර සරලම ඉදිරියක ලොකු කැටයක් නැහැ. හැබැයි අන්තිම ප්‍රතිඵලය ඉතාමත් හොඳ එකක්. දැන් අපි නයිට් වොච්මන් ගැන කතා බහ කළා ආශිංසගේ ඉනිම ගැන. දැන් නයිට් වොච්මන් කෙනෙක් එක්ක තමයි දිනද මේ ඉනිම ගොඩ නැගුවේ. ඔහුටත් පන්දුවට පාර දෙන්න අවස්ථාවක් ලැබලා දීලා විදුගේ අදහස මොකද දිනදගේ මේ ක්‍රියාත්මක කරපෙන්නේ? සුපුන් මම හිතන්නේ එතනදී දිනද අර දිනේෂ කිව්වා වගේම Tamanගේ නැචරල් ගේම් එක සෙල්ලම් කළා. ඔහුට තිබුණේ ඕන විදිහකට දාන්න මම මගේ විදිහට ගහනවා කියන එක තමයි ඔහුගේ තිබිච්ච ඉලක්කය බවට පත් වුණේ. ඒ වගේම ඔහු Tamanගේ සගයාව අශිංස පිළිබඳව හොඳ විශ්වාසයක් ඔහුට තිබුණා. ඔවුන් දෙදෙනා අතරේ මේ ලකුණු 72ක සම්බන්ධතාවය පන්දු 159කින් ගොඩ නැගෙද්දී හොඳ ස්ට්‍රයික් රොටේෂන් එකක් තිබුණා. ඉතින් මේකත් එක්ක නාලන්ද පන්දු යවන්නන්ට පහසුුනේ නැහැ. අපි දන්නවා තනතිරුවෙනුත් ලොකු සහයෝගයක් නැහැ පන්දු යවන්නන්ට. ඊයේ පළවෙනි සෙෂන් එකෙන් පස්සේ මේ තනතිරුවේ ලොකු සහයෝගයක් පන්දු යවන්නන්ට අපි දකින්නේ නැහැ. මේ තත්ත්වය හමුවේ අර ලකුණු ලබා ගැනීම සහ විශේෂයෙන් නාලන්ද කණ්ඩායමෙන් වෙච්ච උඩපන්දු ගිලිහී යාම ඔවුන්ට දැඩි ලෙස බලපෑවා. මම හිතන්නේ මේ වගේ තනතිරුවක කඩුල්ලක් ලබා ගන්න තියෙන අවස්ථාවක් ගිලිහී යනවා කියන්නේ ඒක පන්දු යවන්නාට සෑහෙන දැඩි බලපෑමක් එල්ල කරනවා මානසිකව. ඒ වගේම සමස්ත කණ්ඩායමට මේක බලපානවා. ඉතින් ඒ තත්ත්වයත් අපි දැක්කා උඩපන්දු දෙකක් ඊයේ උඩපන්දුවක් ගිලිහී ගියා. අද දවසේ උඩපන්දු දෙකක් ගිලිහී ගියා. කෙසේ වෙතත් මේ තත්ත්වයෙන් ආනන්ද කණ්ඩායම ඉතාමත්ම හොඳින් ප්‍රයෝජනය ගත්තා. හොඳයි අපි පිටිකරුවන් ගැන කතා කරමින් ඉන්නේ. දැන් ඊරොඩ් කිම්ෂාන් කියලා කියන නායකත්වයේ වගකීමත් එක්ක තරගයේ ක්‍රීඩා කරන පිටිකරුවෙක්. හැබැයි අපි දුටුවව බොහොම සැහැල්ලුවෙන් පන්දුවට පාර දෙනවා. ලකුණු පූර්ව වේගයෙන් ක්‍රියාත්මක කරන්න උත්සාහ කරන ආකාර ඊයේ දවසේ නාලන්දේ කළ යුතුව තිබුණු කාරණයක් අද අවදානමක් තියෙද්දිත් අපි දුටුවා ඊරොඩ් ඉතාමත් ඉක්මනින් ලකුණු රැස් කරනවා. ඊරොඩ් ගැන අදහසක් ඇති දිනේෂ්. ඇත්තටම ඊරොඩ් පන්දුවට පහර දෙනකොට මම විශ්වාස කළා. ඒ කියන්නේ ඔහුව දැක්කම සහ මේ තනතිරුව ගැන දැන් අපි දන්නවා. පන්දවන්නන්ට ලොකු දෙයක් නැහැ. ඒ හින්දා මේ අපි ඔහුගෙන් බලාපොරොත්තු වුණා ඔහු පන්දුවට පහර දුන්න ආකාරයේ මුල් ටික විතමත්ම වේගෙන් ඔහු ලකුණු ලබා ගන්න මෙන්න හිටියා. ලකුණු 10ක් ලබා ගත්තේ පන්දු 12ක් වගේ කෙටි ප්‍රමාණයක. ඉතින් ඔහු සෑහෙන වේගෙන් පන්දුවට පහර දෙමින් හිටියා. ඔහුට ලොකු ඉනිමක් අඩුම තරමේ අර්ධ ශතකයක්වත් කරා යන්න තිබුණු අවස්ථාවක්. ඔහු මේ ඉනිමේදී එල්ල කළ අලසම පහරෙන් ඔහුට සිද්ධ වුණා කඩිනමින් ක්‍රීඩාගාරයට යන්න. අර ඕවර් කොන්ෆිඩන්ස් කියන එක සමහරවිට පන්දෙවන්නන් ඕනවට අව탁සිරු කර තඹයකටවත් ගණන් නොගෙන ඔහු පන්දුවට පහර දෙන්න ගත්ත උත්සාහය තමයි. නැත්නම් දන්නවා පන්දුවට දෝලණය වෙනවා සමහර අවස්ථාවලදී ඉදිරි පාදයට යා යුතුව තිබුණු පන්දුවක් හොඳ දෝලණයකුත් තිබුණා. නමුත් ඔහු තමන්ගේ පිටිකරන සීමාව මත හිටගෙන එල්ල කරන්න ගත්තොත් ඔහු මේ ඉනිමේ එල්ල කළ එකම වැරදි පහර වැරදිම වෙලාවෙ එල්ල කළේ.
දැන් ඉරුත් නවත්තපු තැනින් මේ වෙද්දී අපි දකිනවා කිත්ම ඒ වේගවත් ඉනිම ගොඩනගමින් ඉන්නවා. ඉරුත් ගැන සහ කිත්ම ගැන විදුට මොනවද කියන්නේ? ඔව් කිත්ම තමයි මේ කණ්ඩායමේ ඉන්න බලාපොරොත්තු සහගත පිතිකරුවන් දෙදෙනාගෙන් කෙනෙක් තමයි කාංචනඩි ලිබේරා ඊයේ දවසේදී ඔහු වේගවත් ලකුණු 33ක් ලබා ගන්න සමත් වුණා. හොඳ ආරම්භයක් ලබා දෙමින් ඒ වගේම කිත්ම මේ දෙදෙනා තමයි මේ සීසන් එක තුලදී ආනන්ද කණ්ඩායමෙන් වැඩිම ලකුණු ලබාගෙන තියෙන ලකුණු 600 ඉක්මවා මේ ක්‍රීඩකින් දෙදෙනාම ලබා ගන්නට සමත් වෙලා තියෙනවා. ඉතින් අපිට මතකයි කිත්ම පසුගිය වර ආනන්දේ බේරාගත් ඉනිම ක්‍රීඩා කළේ කිත්ම ලකුණු 90ක් ලබා ගැනීමෙන්. ඉතින් ඒ නිසා ඔහු පිළිබඳව ලොකු බලාපොරොත්තුවක් තියෙනවා. ඔහු වේගයෙන් ලකුණු වලට යන ක්‍රීඩකයෙකුත් නෙමෙයි. හැබැයි දැන් මේ වෙද්දී ආනන්ද කණ්ඩායම ඉන්නේ සුරක්ෂිත තැනක. තවත් ලකුණු 11ක් විතරයි ලකුණු 177 සඳහා අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ දෙදෙනාට හැකි අර තරංගයට යම් ජීවයක් දෙන්න, ප්‍රේක්ෂකයන්ට යම් ජීවයක් දෙන්න ඊළඟ සෙෂන් එකේදී ටිකක් වේගෙන් පන්දුවට පහර දීලා දෙවෙනි ඉනිම සඳහා නාලන්ද කණ්ඩායම පිටියට කැඳවන්න. හොඳයි දැන් අපි ආනන්දේ පිටිකරුවන් ගැන කතා බහ කළා. අපි ආනන්ද නාලන්ද මහ ක්‍රිකට් තරගයේ නාලන්දාව ගැන අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ. පන්දු යවමින් ඉන්නේ නාලන්දේ ඊයේ දවසේ යම් ප්‍රබල තැනක හිටියා ලකුණු 55ට කඩලු දෙකක් බිඳහෙලාගෙන. නමුත් දැන් පන්දු යවන්නු ටිකක් වෙහෙසකටපත් වෙලා ඉන්න ආකාරයක් තමයි අපිට දක්නට ලැබෙන්නේ. නමුත් ඒ අතරතුරේ ඔවුන් සමත් වෙනවා අද ඉනිමේ කඩලු දෙකක් බිඳහෙලන්න. මේ පන්දු යවන්නන්ගේ කඩලු දවාගෙන අපි කතා බහ කළා විශේෂයෙන්ම ඉරුද්ගේ දැවියාම සහ අනෙක් අශින්සගේ දැවියාම ගැන පොඩ්ඩක් විකට් දෙක ගැනත් දිනේෂ් කතා බහ කරමු විස්තරාත්මකව. ඔව් ආශිෂ්ට නම් ටිකක් හොඳ පන්දුවක් වැටුනේ. ඔහුව ගෙනාවා ඉස්සරහට සහ පන්දු හොඳින් දඟ කැවුණා. තාක්ෂණයේ පොඩි අඩුපාඩුවක් තිබේ වෙන්න පුළුවන්. අන්තිම මතක තියාගන්න ඕනේ. ඔහු ඇවිල්ලා නයිට් වොච්මන්. ඔහු කරපු ටිකත් හොඳටම වැඩි. මොකද ඔහු තරඟ ආරම්භයට පෙර ආතු උදෑසන දීපේ ඔහුත් එක්ක සම්මුඛ වුණා. ඔහු කිව්වේ මගේ සෙසු පිටිකරුවන්ට මුල් පැය ඇතුළත ආපදාවක් වෙන්න ඉඩ කඩක් නොතබා මම උත්සාහ කරනවා මුල් ටික කඩුල්ලේ ඉන්න. ඔහු ඒ ටික හොඳටම කළා. මේ පන්දුව බොහෝ විට පිටිකරුවෙක්ට දැවී යන අවස්ථාවක්. ඒ කියන්නේ මේ වගේ පන්දු වලුත් පිටිකරුව දැවී යන්නේ නැත්නම් පන්දවන්නට කල්ලක් දවාගන්න ක්‍රිකට් ටීම් පිටම සාහසිකයි පන්දවන්නන්ට එරෙහිව. ඒ නිසා මේ වගේ පන්දුවකට දැවී ගියාර ඒක ක්‍රිකට් වල ජීවගුණය කොහෙන් හරි ආරක්ෂා වෙන එකක්. මේ අවස්ථාවක් වුණා නම් පැහැදිලිව පේනවා කඩුල්ල මොවා කිරීමේ වර්ධයට විදු මොකද හිතෙන්නේ මේ කඩුල්ල? මේ සනිතු විජේරත්න නාලන්ද කණ්ඩායමේ 7 වෙනි පන්දු යවන්නා විදිහට තමයි ඔහුව කැඳවන්නේ. පන්දු යවන්නන් 6 දෙනෙක් යොදාගත්ත ප්‍රධාන පන්දු යවන්නන් යොදාගෙන උත්සාහ කළා කොහොම හරි මේ නයිට් වොච්මන්ගේ කඩුල්ල ලබා ගන්න. පළවෙනි පැය ඇතුළතදී නයිට් වොච්මන්ගේ කඩුල්ල ලබා ගැනීම තමයි ඔවුන්ගේ ඉලක්කය බවට පත් වුණේ. හැබැයි ඒ කිසිවක් සාර්ථක වුණේ නැහැ. අශින්ස ඉතාමත්ම හොඳින් පන්දුවට පහර දුන්නා. කරන්නම දෙයක් නැති තැන තමන්ගේ 7 වෙනි පන්දු යවන්න කැඳවන්න නායකයා තීරණය කළා සජිතගේ තීරණය. ඒ තීරණයට ඉතාම සාධාරණයක් ඉටු කරමින් සනිතු ඉතාම හොඳ දඟ කැවීමක් සහිතව මේ පන්දුව යොමු කළා කඩුල්ල තුලටම. ඇයි ඔහුව කලින් කැඳෙන්නේ නැත්තේ කියලා හිතන තරම් හොඳින් පන්දුව ඒ වගේම ඉරුත්ව දවා ගන්නට තිබිච්ච අවස්ථාවකුත් ඔහු වෙතින් ගිලිහි ගියා. රිටර්න් කැච් එකක් ලබා ගන්නට ඔහුට හැකියාවක් ලැබුණේ නැහැ. එහෙම වුණා නම් තවත් කඩුල්ලක් එක සැනින් බිඳ ගන්නට ඔහුට හැකියාවක් තිබුණා. සන්දු විචරත්න ගැන අපි පොඩ්ඩක් කතා කරමු. දැන් අර අපි කියන්නේ පාර්ට් ටයිම් බෝලර්ස්ලාට ක්‍රිකට් තරඟයක දෙයක් වෙනස් කරන්න පුළුවන්. විදුත් සඳහන් කළා පාර්ට්නර්ෂිප් බ්‍රේක් කරන්න පාර්ට් ටයිම් බෝලර්ස්ලා කියනවා කියන මේ සනිතුගේ ක්‍රියාත්මක වීම කොයි ආකාරයෙන්ද තරඟයට බලපෑමක් කරන්න දෙන්නේ? පැහැදිලිවම දැන් එතන ඒ කඩුල දවාගත්තේ නැත්නම් මම හිතන්නේ තාමත් මේ පිටිකරුවන් දෙන්නා පිටියේ පන්දුවට පහර දෙනවා. අර ඕන්න මම එකක් කිව්වේ කඩුල්ලක් දවා ගැනීම සඳහා පූර්ණ සුදුසුකම් තියෙන පන්දුව ඒක. සමහර පන්දුවලට ක්‍රීඩකයෙක් දැවී යනවා. එහෙම වෙන ෆුල් ටොස් පන්දුවලට පිටිකරුව දැවී යනවා. නමුත් ප්‍රශ්නාර්ථයේ තියෙන්නේ එවැනි පන්දුවක්, ඒ කියන්නේ කඩුල්ලක් දවා ගැනීම සඳහා සියලුම මූලික ප්‍රාග්ධනය තියෙන සියලු සුදුසුකම් තියෙන පන්දුවක් මේ තරගේ මේ ඉනිමේ දවාගත් කඩුළු අතර අර කඩුළු මුවක් කිරීමේ වරදට හසු වුණ ආරම්භක පිටිකරුවා ඔහුත් ඒක අර නෝ ස්ට්‍රෝක් උනේ නැත්නම් ඔහු එතන දැවී යන්නේත් නෑ. ඊට පස්සේ තිබිච්ච හොඳම පන්දුව තමයි මේක. ඒ අනුව මේ ඇත්තටම එවැනි පන්දුවන්නෙක්ව මෙච්චර පරක්කු කළේයි කියන එක වෙනම ප්‍රශ්නාර්ථයක්. හැබැයි එළියේ නම් අපිට බොහෝ දේ කියන්න පුළුවන්. නායකයා ඇතුලේ ගොඩක් සැලසුම් එක්ක වුන් කටයුතු කරන්නේ. වුන් ගණනය කිරීම කරනවා. ඊටමත් හොඳ පන්දුවීමක්. ගොඩක් වෙලාවට කොමරත් ඉතින් අර එවකට අර්ජුන රණතුංග තමයි දුලිප් මිනිස්ටර් නායකයන් ඉන්න කාලේදී පාර්ට්නර්ෂිප් එකක් ආවොත් බ්‍රේක් කරන්න යොදාගත්ත ප්‍රධානතම තුරුම්පුව. ඔහු කඩුළු පහ දවාගත් අවස්ථා පවා තිබෙනවා. අර එවැනි පන්දුවීමක් අපි හොගින් දුටුවා. අතදැබලීම සාර්ථකයි. හොඳයි දැන් සනිතු කඩුල්ලක් විදහෙරලා පාර්ට්නර්ෂිප් එක විදහෙලුවට පස්සේ තමයි අපි දකින්නේ තිසර දෙව්දුණු සාර්ථක වෙනවා. ඔහු ආරම්භක අනික් අන්තයේ ආරම්භක පන්දු යවන්න විදිහට කටයුතු කළේ. මේ දෙවන කඩුල්ල අද දවසේ බිඳ වැටුණු විදහෙලන්න සමත් වෙන්නේ තිසර. ඔහුගේ පන්දුව ගැන කොහොමද? NPW එක අපි කලිනුත් කතා බලලා නමුත් අපි විස්තරාත්මකව පොඩ්ඩක් ඒක. ඔව් තිසර දෙව්දුණු ආරම්භයේ සිටම ඔහුට තරම් ඒ කියන්නේ මේ තනතිරුව වේග පන්දු යවන්නට හිත කරයි කියලා අපි කිව්වට වේගෙන් පන්දු යවපු අය නෙමෙයි කඩුළු දවාගත්තේ. අර පැත්තෙන් බැලුවත් වේග පන්දු යවන වයසට 19 වෙනි 15 කණ්ඩායම ජාතික කණ්ඩායම නියෝජනය කළ පන්දු යවන්න හිටියව අන්තිම භාගයේ කඩුලක් දවාගත්තා හැරෙන්න. ඒ කියන්නේ වේගයට අමතරව ගොඩක් දේවල් තියෙනුනේ. ඒ තරම පිටිකරුවන්ට හිත කරයි.
මොහු මේ මෙතනට කැඳවද්දී පන්දුවාර 8ක් ඊට කලින් දාලා තිබුණා. 8ේදී ලකුණු 38ක්. ඒ කියන්නේ ලකුණු 5 බැගින් ලබාගෙන තිබුණා. එහෙන් බැලුවම ඔහුට එරෙහිව තමයි මේ ඉනිමේ වේගයෙන්ම ලකුණු ලබාගෙන තිබුණේ. නමුත් අර කඩුල්ලක් බිඳ වැටීමත් එක්ක නවක පිටිකරුවෙක් පැමිණීමත් එක්ක සහ පිටිකරුවා ඒක අර හරා කරගත්තා කිව්වොත් වඩා නිවැරදි. ඔහුට තිබුණා ඔහුට එවන්නක් කළ හැකි පිටිකරුවෙක් තාක්ෂණයක් තියෙන පිටිකරුවෙක් ඊරුද්ගිම්ෂාන් ඔහු පන්දුර පහර දුන්නු කෙටි පන්දුවර සංඛ්‍යාවේදී පෙන්눔 කළා. නමුත් ඔහු අර එල්ල කළ නරකම අවස්ථාවේ නරකම වෙලාවේ තමයි ওই නරකේ පහර එල්ල කළේ. වාසනාව අද දවසේ ඔහු ගාව හිටියේ නෑ. රීච් කළා නම් පැහැදිලිවම පිචින් අවුට්සයිඩ් ඩෝර් ස්ටම්ප් සහ ඉම්පැක්ට් එකත් එළියේ. එහෙනම් අතහරිනවා විනිසුරු. නමුත් ඔහු තමන්ගේ සීමාව උඩ හිටගෙන පන්දුර පහර දුන්නේ. ඒ වගේ වරදක් කළාට පස්සේ පිටිකරුවට කරන දෙයක් නෑ. විදු මොකද හිතෙන්නේ ඊරුත්ගේ දැවියාම සහ මේ තිසරගේ පන්දුවේ ගැන? ඔව් තිසරගේ පන්දුවෙන් පිළිබඳව කතා කරද්දී දිනේෂ් සඳහන් කළා වගේම ඔහුට අර කඩළු ලබා ගන්නට තියෙන ආකාරයෙන් ඔහු මුලින් පන්දු යවුවේ නැහැ. විශේෂයෙන් වේගය වැඩිපුර උපයෝගී කරගන්න උත්සාහ කළා. හැබැයි ඔසන්දගේ අපි දැක්කා ඔහු ඉතාමත්ම හොඳින් ආක්‍රමණශීලීව පන්දු යවපු ආකාරය. මෙන්න මේ කාරණයක් එක්ක තමයි ඔහුට මුලින් තිසරට මුලින් සාර්ථක වෙන්නට හැකියාවක් ලැබුණේ නැත්තේ. නමුත් මේ වෙලාවේදී ඉතාමත්ම හොඳ පන්දුවක් කඩුල්ල ඇතුළට එන විදිහට පන්දුව කඩුල්ල තුලට දෝලණය කරගන්න ඔහුට හැකියාවක් ලැබුණා. ඉරුත් මම දන්නේ ඇයි ඒකට ඔහු ඉදිරි පාදයට නොගියේ කියන ප්‍රශ්නය තියෙනවා. මොකද ඔහු ඊටාම හොඳින් පන්දුවට පහර දෙමින් සිටියා. ඊටාම ධනාත්මකව පන්දුවට පහර දෙමින් සිටියා. වාසනාව තිබුණේ තිසරගේ පැත්තේ. කතාව මතුවෙච්ච නිසා මම විශ්වාස කරනවා ඒ කියන්නේ මේ පාසල් දෙකේ මේ සියල්ල අපි ක්‍රීඩා විචාරකයන් විස්තර විචාරකයන් හැටියට මාධ්‍ය වෙදින්නට අපි විශ්වාස කරන්නේ රටට මොකද්ද තියෙන හොඳම ආයෝජනය කියලා. ඒකෙදි මම විශ්වාස කරනවා විශේෂයෙන්ම ඔෂන්ද ප්‍රමුදිත ඔහු පන්දු යවන ආකාරය බලාගෙන හිටියාම චමින්ද වාස්ගේ හේවණල්ල දකින්න පුළුවන්. වමතින් පන්දු යවනවා කියලා කියන්නේ උප්පත්තියෙන් හම්බෙච්ච බෝනස් එකක්. හැබැයි ඒක හොඳින් පාවිච්චි කරන ක්‍රීඩකෙක්. නමුත් අද දවසේ ඊයේ දවසේ ආරම්භයත් එක්ක අරගෙන බැලුවාම අද දවසේ ආරම්භයේදී ඔහුගේ පන්දු යැවීම ඊයේ තරම්ම ඒ කියන්නේ ප්‍රබල තර්ජනයක් තිබුණේ නැහැ. එහෙනම් ප්‍රධානතම හේතුව පන්දුවේ ඒ වෙනකොට වෙනස් වෙලා තිබ්බේ පන්දුවේ පැහැයයි ඔපයයි තද බවයි විතරයි. අද අලුත් තනතිරු අලුතෙන් දහඩිය දාලා තිබුණු වෙලාවේ ඊයේ තරම් ඔහුගෙන් ප්‍රබල තර්ජනයක් ආවේ නැහැ. ඒ කියන්නේ මේ මම හරි කැමති ඔහු පන්දු යවන විලාසයට. එහෙනම් ඔහු ප්‍රගුණ කළ යුතුයි පන්දු පරණුවට පස්සෙත්. කොහොමද ලංකාවේ වේග පන්දු යවන්න එක් නිර්මාණය වෙනවා නම් අසීරුම අවස්ථාවේදී දුෂ්කර ක්‍රියා කරන කාල සමයේදී කොහොමද ප්‍රතිඵල නෙලා ගන්න කියලා හොයාගන්න පුළුවන්කම තියෙනවා. නැත්නම් ලංකාවේ වේග පන්දු යවන්නේ කොච්චර ඇඟපත මොන හැකියාව තිබ්බතරත් නැහැ. මේ දරා ගැනීම තියෙන්න ඕනේ. ඔහු ඒ දරා ගැනීම හදාගත්තොත් උපයාගත්තොත් රටට වටන පන්දු යවන්නේ. ඔසන්ද ප්‍රමුදිත ගැන කතා කරද්දී ඊයේ දවසේ වුණ නාලන්ද වෙනුවෙන් පන්දු යවීම ආරම්භ කරද්දී කඩුළු රකින්න හිටියේ කඩුල්ල අසල. අද ටිකක් පස්සේ කඩුළු රකින්න පන්දු රකින්න මේ අපි දකින නුවන් කුලසේකර පන්දු යවද්දිත් මේ වගේ ක්‍රමවේද භාවිතා කළා. ඉතින් එවැනි උපාය මාර්ගات එක්ක නාලන්දාව දැන් තරගයට අවතීර්ණ වෙන්න සූදානම් වෙනදී දිව ආහාරයෙන් පස්සේ නාලන්දය මොනවද කරන්න ඕනේ මේ ඉතිරි කඩුළු 6 දවා ගන්න? තනතිරුවේ හැසිරීමත් එක්ක ඒ කියන්නේ ඉතාමත්ම විනයවත් පන්දු යෑමක් අවශ්‍යයි. මේක තනිකරම තියෙන්නේ. මේක පිටිකරුවන්ගේ සතිපොළ බවට පත් වෙලා ඉන්නේ. ඒ හින්දා කුණු කොල්ලට විකට් ගන්න බෑ නෑ. සෑහෙන වීදම් කරන්න සිද්ධ සෑහෙන දරා ගන්න සිද්ධ වෙනවා. එක තැනක් නිශ්චිත තැනක් හොඳ ඉලක්කයක් හොඳ දරා ගැනීමක්. අර කොකෙක් මාළුවේ කල්ලන්නේ නැහැ ගිය සැනින්. තනි කකුලෙන් හිටගෙන සෑහෙන වෙලාවක් බලන් ඉන්නවා. ඉතින් මම විශ්වාස කරනවා පන්දු යවන්න උනොත් තනි කකුලෙන් උනත් කමන්නේ සෑහෙන වෙලාවක් හරි ඉලක්කය බලාගෙන ඉන්න ඕනේ. නිකමට හරි අවස්ථාව මාළුව ළඟින් යන අවස්ථාව හරියටම අල්ලගත්තේ නැත්නම් ආයේ තව වරුවකට විතර පස්සේ තමයි මේ අවස්ථාව එන්නේ. දැන් කොක්කු ගැන කතා කළානේ මේ SSC ක්‍රීඩාංගණයේ සුදු වැඳගෙන ක්‍රීඩකයෝ ක්‍රීඩා කරද්දි උඩ ඉඳන් බලද්දි ඔබ විශේෂයෙන්ම ක්‍රීඩා විස්තර කොටි ඉඳන් බලද්දි මේ කොක්කු ටිකක් වගේ තමයි පේන්නේ. හරිම වෙලාවේ හැම දාලා මාළුව අල්ල ගන්න ඕනුනාට ලැබෙන අවස්ථාව උපරිමයෙන් නාලන්දාව ලබා ගත්තාද කියන ප්‍රශ්නයක් අපිට තියෙනවා. දැන් උඩපන්දු දෙකක් ගිලිහි ගියා විදු මේ තරඟයේදී. අපි ගිලිහුණු උඩපන්දු ගැනත් පොඩ්ඩක් කතා බහ කරමු. ඔව් අනිවාර්යයෙන්ම රැකගන්න තිබිච්ච උඩපන්දු දෙකක් ඊයේ දිනේ ආරම්භයේදීම ඔවුන් වෙතින් එක උඩපන්දුවක් ගිලී ගියා. හැබැයි ඒ කඩුල්ල ඉක්මනින්ම ලබා ගන්න සමත් වුණා දින දෙකේ කඩුල්ල. මම ඒකෙදි පොඩි කාරණාවක් කියන්නද? ඔන්න ඔතනද තමයි කඩුළු රකින්න පස්සට යන ප්‍රධානතම පළවෙනි කාරණාව වුණේ. ඔවුන් නින්නම පටන් ගන්න කඩුළු රකින්නත් ඉස්සරහින් හිටියේ. කඩුළු රකින්නට සාපේක්ෂව ස්ලිප් ක්‍රීඩකයා ළඟින් හිටියේ. පස්සේ තමයි උඩ තේරුනේ මෙතන ඉඳලා උඩපන්දු අල්ලන්න බෑ කියලා. ඊට පස්සේ කඩුළු රකින්නත් පස්සට ගියා. ස්ලිප් ක්‍රීඩකයාත් පස්සට ගියා. හැබැයි හැමදාම තමයි මේ රිද්මය හොඳින් හඳුනන ක්‍රීඩකයෝ මේවා වහ පිළිසකර කළ ගත යුතු කාරණා. මේ අද දවසේදී නයිනායක දවා ගැනීම සඳහා තිබුණ අවස්ථාව
කිසිම සූදානමක් තිබුණේ නැහැ. ස්ලිප් ක්‍රීඩකයෙක් ඉන්න බෑ. සාමාන්‍යයෙන් අර කියන්නේ මෝල් ගස් ගිල්ල වගේ හරි කෙලින් ඉන්න බෑ. ඔහු ඉන්න ඕනේ මීටර අවධානයෙන්. මේක තනි අත හැම පන්දුවම මටයි එන්නේ කියන අවධානයෙන් ඉන්න ඕනේ. නදුල් ඒ අවධානයෙන් නෙමෙයි හිටියේ. මේ දෙවෙනි අවස්ථාව තවත් උඩ පන්දුවගේ සනිතු ඉරුත් ගිම්ෂාන්ට යොමු කරපු පන්දුව එතරම්ම පහසු අවස්ථාවකුත් නෙවෙයි. එතරම් පහසු අවස්ථාවකදී මේව වෙන්න පුළුවන්. හොඳයි අපි පන්දු යවන්නන් ගැන කතා කළා විදු දැන් නාලන්දේ මොනවද කරන්න ඕනේ කියලා දිනේෂ් කතා කළා කොක්කු වගේ ඉන්න ඕනේ අවධානයෙන් ඉන්න කියලා මේ කොක්කුන්ගෙන් බේරෙන්න ආනන්ද මාළුවන් මොනවද මේ වෙලාවේ කරන්න ඕනේ මේ වෙලාවේදී මම හිතන්නේ සුපුන් ආනන්දයට බේරෙන්න දෙයක් නැහැ. මොකද තව ලකුණු 11යිනේ ගහන්න තියෙන්නේ. එතකොට ඔවුන් තමයි තීරණය කරන්න ඕනේ මොකද්ද කරන්නේ. අපි පොසිටිව් ගහලා මේ ආපහු නාලන්දයට ඊළඟ සෙෂන් එකේ හරි පන්දුවට පහර දෙන්න අවස්ථාවක් දෙනවද? එහෙමත් නැත්නම් මේ ලකුණු 277ට අභියෝගයක් විදිහට ලකුණු 300ක් විතර ගහලා මේ දවස නිමා කරනවද කියන එක පිළිබඳව ආනන්ද කණ්ඩායම තමයි තීරණය කරන්න ඕනේ. ඉතින් ආනන්ද කණ්ඩායම මේ තරඟයට මේ සෙෂන් එකේ අවතීර්ණ වන ආකාරය මත තමයි නාලන්ද කණ්ඩායමේ සැලසුම කොයි විදිහට සකස් වෙනවාද කියන කාරණය තීරණය වෙන්නේ. මොකද ආනන්ද කණ්ඩායම වේගෙන් පන්දුවට පහර දුන්නොත් නාලන්දයට අවස්ථාවක් තියෙනවා. ඔවුන්ට පහරවල් වලට ආරාධනා කරලා පිටිකරුවන් අතින් වැරද්දක් සිදු වෙනකල් බලාගෙන ඉන්න. එහෙම නැත්නම් දිනේෂ් සඳහන් කළා වගේ අර කොකා වගේ බලාගෙන ඉන්න අවස්ථාව හරි අඩුයි. දැන් මේ සෙෂන් එක පුරාම ඔවුන් ලබාගත්තේ ලකුණු 111යි. තව 111ක් ඕනේ 277ට යන්න. ඒකට සෙෂන් එකක් ගියොත් ලීඩ් කරන්න එපා තව කීයක් හරි. තව 111ක් ගන්න සෙෂන් එකක් ගියොත් මැච් එක ඉවරයි. ඊට පස්සේ නලන්දට දෙන්න විදියක් නැහැ. එහෙනම් තාමත් මොනවා හරි දෙයක් කරනවා නම් තරගයට බලපෑමක් එල්ල කරනවා නම් කරන්න තියෙන්නේ නාලන්ද පන්දෙවන්නන්ට. හැබැයි ඉතින් තන තීරුව ඒකට සාක්ෂියක් ඉදිරි කරන්නේ නැහැ. දැනට පිඹුරුපත් සැකසෙන්නේ ගොඩක් වෙලාවට ජය පරාජයෙන් තොරව හමාර වෙන්න. ඉතින් අඩුම තරමේ ඊළඟට තියෙන්නේ ඇවිල්ලා ඉන්න ප්‍රේක්ෂකයන්ට මොනවා හරි දෙයක් ඉදිරි කරන්න නම් ඒව කරන්න පුළුවන් පන්දෙවන්නන්ට නෙමෙයි සැනකිලි පටන් ගන්න පුළුවන්කම තියෙන පිටිකරුවන්ට. අන්න එහෙමනම් එන්ටර්ටේන් කරන්න අවස්ථාවක් තියෙනවා ආනන්ද පිටිකරුවන්ට. දැන් ඔබ දෙදෙනාම විශ්වාස කරනවා ආනන්ද විද්‍යාලයේ ලකුණු 277 පසු කරන්න ඕනේ. එහෙම නැත්නම් අපි දකිනවා සමහර වෙලාවට ඕස්ට්‍රේලියාව වගේ කණ්ඩායම් පොසිටිව් ක්‍රිකට් එකක් ක්‍රීඩා කරනවා. ලකුණු පිටිපස්සෙන් හිටියත් ඔවුන් නිදිමත් හිටවලා අනෙක් කණ්ඩායමට අවස්ථාවක් ලබා දෙනවා. මෙතන ආනන්ද එහෙම දෙයක් කරයිද නැත්නම් 277 අපිත් ගහනවා කියලා එළවගෙන යයි. විකට් එක මොනවා හරි කළා නම් තනතිරු මීටර සපෝට් එකක් දුන්නා නම් ඔය මොකක් හරි එකක් try කරන්න තිබ්බා. අර මම කිව්වේ බැට්ස්මන්ලාගේ සතිපොළ වගේ තියෙන විකට් එකක් නැද්දේ තව ටීම් එකක් ආපහු කඩලු 10ක් දවා ගන්නවයි කියලා කියන එක ලේසි නෑ. ඉතින් ඊට පස්සේ තම තමන්ගේ ගෞරවය පිණිස ඕන් 277ක් ගැව්වා. අපි ඒකට පිළිතුරු අර පළවෙනිම ජයග්‍රහණයවත් තියෙනවා කියන මානසික නැත්නම් අර ඉතිහාස දත්ත වාර්තා කළ බලද්දී ආයේ අවුරුද්දේදී නාලන්දට වඩා ආනන්ද මෙච්චර ඉස්සරහින් ඉඳලා අන්න එහෙම ඉතිහාසයට සෙල්ලිපියට ගොඩක් දේවල් ඉතුරු කරගන්න වගේ දේවල් වලට තමයි මෙතනින් එහාට ගොඩක් තියෙන්නේ. ඒකට අවනිශ්චිතයි. හැබැයි ඉතින් ලේසි නෑ මේක ප්‍රතිඵලයකට යන්න දැන් තියෙන තත්ත්වෙත් එක්ක. දත්තත් එක්ක අපි විශ්ලේෂණය කරලා විදු කොහොමද මේ ආනන්දේ කොයි වගේ දෙයක් කරයි කියලා ඔබට හිතෙන්නේ? ඔව් දැන් දිනය තුල තවත් පන්දු වාර 66ක් විතරයි ඉතිරි වෙලා තියෙන්නේ. එතකොට ඇත්තටම රිසල්ට් එකකට යන්න ඉතාම අමාරු තත්ත්වයක් තියෙන්නේ. ආනන්ද කණ්ඩායමට අර සුපුන් සඳහන් කළා වගේ අවශ්‍ය නම් ලකුණු 270ට කිට්ටු කරලා ආපහු පන්දුවට පහර දීමේ අවස්ථාව නාලන්දයට ලබා දෙන්නට පුළුවන්. නමුත් නාලන්ද කණ්ඩායම අවම වශයෙන් එහෙමනම් පන්දු වාර 25ක් 30ක් ඇතුළේදී ආපහු මේ කඩලු 10 ලබා ගන්නට සිදු වෙනවා තරගයේ ප්‍රතිඵලයක් කරා යන්න. ඉතින් මේක ප්‍රායෝගිකව වෙන්න ටිකක් අපහසු තත්ත්වයක් මේ තනතිරුවේ ස්වභාවයත් එක්ක විශේෂයෙන් නාලන්ද කණ්ඩායමත් ඒ වගේ අවදානමක් අරගෙන ක්‍රීඩා කරන එකක් නෑ. ඉතින් මේ නිසා කණ්ඩායම් දෙකට මොනවද මේ තරගයේදී ලබා ගන්නට පුළුවන්? දැන් දිනකට ශතකයක් ලබා ගන්න පුළුවන්ද? ඒ වගේම කිත්මට අර්ධ ශතකයකට ශතකයේ මේ වරුද්දේ කවර ගන්නවද? මේ වගේ දේවල් පිළිබඳව තමයි දැන් අවධානය යොමු කරන්නේ බොහෝ දුරට. මොකද අර දිනේෂ් කිව්වා වගේ තනතිරුවේ පන්දු යවන්නට යම් කිසි සහයෝගයක් තිබුණා නම් උත්සාහයක් දරන්නට තිබුණා පන්දු වාර 20ක් 30ක් ඇතුළතදී මේ කඩලු 10 ලබා ගන්න. එහෙනම් ඉතින් කටුව මිටේ අරන් යන්න ඕනේ විකට් එකට කියලා පොඩ්ඩක්. දිනට අහිමි ලබා ගන්න තියෙන ශතකය ලබා ගන්න පුළුවන් වෙයිද? කිත්මට අහිමි වුණු ශතකය මෙවර ලබා ගන්න පුළුවන් වෙයිද? මේ හැමදේම තීරණය කරන්න තියෙන තවත් සෙෂන් දෙකක් විතරයි. අපි ඒ ගැන අනිවාර්යයෙන් අපි ඒ ගැන තවත් වැඩිදුර විස්තර කතා බහ කරමු මේ කෙටි විරාමයෙන් අනතුරුව.
දිනෙන් දින අලුත් වන දෙස් විදෙස් කෙලිබිමේ තොරතුරු එසැනින් ඔබ සමීපයට පිවිසෙන්න sporty.lk ක්‍රීඩා ප්‍රවෘත්ති වෙබ් පිටුවට www.sporty.lk විශ්වසනීය ක්‍රීඩා ප්‍රවෘත්ති වෙබ් අඩවිය. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT Mobitel fiber සම්බන්ධතාවයක් මිලදීගෙන SLT Mobitel Elite Club එකට join වෙන්න. Seat Car Radials. The road is yours. To golf for the whole family all day. Save a life at Golf Resort Apartments with a 9-hole golf course. A dynamic resort life with 50 plus activities. All apartments command golf course views. Canterbury Lexus Golf Resort Apartments, Piliyandala, Kahathuduwa by Homeland Skyline. Call 0715 333 444 for details. Santorini, Sri Lanka's first theme park style resort apartments and villas. 9 theme parks, 50 plus activities. A comprehensive shopping and entertainment zone. Lavish outdoor parks, leisure parks of Greek architecture. Homeland Skyline proves excellence at the Property Guru Asia Property Awards 2021, winning the Best Developer Sri Lanka Award. Santorini Resort Apartments and Residencies, Negombo. Call 0715 333 444. A project by Homeland Skyline. Red Bull gives you wings. Red Bull, then watermelon රසයනුත්. දියඹේ සත් සමුදුරු ජයගෙනෙන අහසේ ඉහලින් ඉහලට සරනා දැනුමෙන් අලුත් ලෝකයම දිනනා මේ දෙරනේ සැබෑදූ පුතුන් තනනා නියමුවා ඔබයි අපගේ රටත් ඔබත් නවලොවට එතර කරන නියමුවා සිනෙක් උපාධියකින් එහාලුවකට. සනසලයිෆ් දිවිචය සුරක්ෂිත ආයෝජනයකට නවරදින විසඳුව සහතික කළ ප්‍රතිලාභ සමග ඔබේ ආයෝජනයට රැකවරණය අපෙන් අසාධ්‍ය රෝග 34ක් සඳහා ආවරණය නොවිලේ. අමතන්න 01122021 සනසලයිෆ් ඉන්ෂුරන්ස්. They want me to be chill. They want me to be wild. They want me to be healthy. They want me all the time. They want that crunch. Each time they munch. They want it every time they have a little fun. They want a bite. They need a bite. The crunch that makes you crack. Come bites. They need some come bites. Your embrace so warm with one more bite of Revelo for sunshine.
විරාමයෙන් අනතුරුව අපි නැවතත් සජීව සාකච්ඡාවක් එකතු වෙන 94 වන ආනන්ද නලන්ද සුළුහිත ක්‍රිකට් සංග්‍රාමයේ ක්‍රියාත්මක වෙන්නේ. දැන් දිනේෂ් මේ තරඟාවලිය පළමු වරට පැවැත්වුණේ 1924 වර්ෂයේ. හරියට බැලුවොත් අවුරුදු 100ක් ගිහිල්ලා තියෙනවා. හැබැයි තරඟ ක්‍රියාත්මක වෙලා තියෙන 94ක් විතරයි. දෙවන ලෝක යුද්ධය, කොවිඩ් වසංගතය මේ කාරණාත් එක්ක තරඟ කිහිපයක් මගහැරුණා. ඔබත් සෑහෙන ආනන්ද නලන්ද මහා ක්‍රිකට් තරඟ විස්තර විචාරය කරලා තියෙනවා. රටේ ක්‍රියාත්මක කරන තවත් ප්‍රධාන පෙළේ තරඟාවලි රැසක් ඔබ විස්තර විචාරය කරලා තියෙනවා. ඔබ දැකලා තියෙනවා, ඔබ ඇස් දෙකෙන් ඔබ ඒ ගැන කියලා තියෙනවා. මෙවර 94 වෙනි ආනන්ද නලන්ද සුළුහිත සංග්‍රාමය ගැන මොන වගේ අදහසක්ද තියෙන්නේ? ඔව් මේ මමත් දැනගෙන හිටියේ නෑ. මට මතක් වුණා එකපාර අර සෙන්චුරියන්ලා පිළිබඳව බලද්දී තරුණු අත්නායකගේ ශතකය මට මතකයක් තිබුණා. බැලුණා නම් ඒක 2006 වර්ෂයේ. ඒ කියන්නේ මීට අවුරුදු 18කට කලිනුත් මට මේක ඇතුලේ ඉන්න පුළුවන්කම හම්බෙලා තිනවා. බිග් මැච් කියලා කිව්වම විනය සම්බන්ධයෙන් හරි බරපතල ප්‍රශ්න තියෙන කාරණා. මම දන්නා වයඹ පළාතේ පාසලකට ගිය තරුණයෙක් කියනවා අපේ බිග් මැච් එකේ රිසල්ට් එකක් යන්නේ නැහැ. අපි ඇයි ඒ? නෑ රිසල්ට් එකක් යන්න ආවොත් අපි දෙපැත්තෙන් කවුරු හරි ඇවිල්ලා විකට් ගලවගෙන යනවා. මැච් එක නතර කරනවා රිසල්ට් එකක් යන්න දෙන්නේ නැහැ කියලා. හැබැයි මේ වතාවේදී අපි දැක්කා ඉතාමත්ම හොඳ සංවිධානාත්මක ශක්තියක්. විදුගෙන් මම මේ ගැන පොඩ්ඩක් අහුවා මෙහෙම කොහොමද වුනේ කියලා. ඒ කියන්නේ පූර්ව දැනුවත් කිරීම මාලාවක් ඉතාමත්ම හොඳින් සිද්ධ වෙලා තිබ්බා. සහ ආරක්ෂාව සම්බන්ධයෙන් ආයේ විමසන්න ප්‍රශ්න දෙකක් නැහැ. එක පැත්තකින් ඉන්නවා ශ්‍රී ලංකා හිටපු ගුවන් හමුදාපතිතුමා ගගන්බුල සිංහල මහත්මයා, මේ පැත්තේ ඉන්නවා ආරක්ෂක ලේකම්තුමා ජනරල් කමල් ගුණරත්න මහත්මයා. ඉතින් සතුරටවත් පැටපයන්න දුන්නේ නැති එකේ මේ මැච් එකේ හැබැයි ඒව තියලත් එක්කෙනෙක් කොහොම හරි එහෙම ඉතින් 100ට එකක් දෙකක් ඉන්නවා. හැබැයි තාමත් හොඳ විනයක් සහිතව නැත්තම් ශතකයකින් පස්සේ මැච් එකෙන් අනිවාර්යෙන් ඕවර විනාඩි 5ක් 6ක් අනිවාර්යෙන්ම අපත යනවා. මේ වතාවේව නෑ. හොඳ සංවිධාන ශක්තියක්. ඒවා වඩ ගියට සිද්ධ වෙන දේවල් නෙවෙයි. ඒක නතර කරගත්තා කියලා කියන්නේ තාමත් හොඳ සංවිධාන ශක්තියක්. පැහැදිලිවම දකින්න පුළුවන්කම හම්බුණා. අර ජනරල් කමල් ගුණරත්න මහත්තයත් එක්ක සාකච්ඡාවේදී හොය කිව්වා ගතානුගතිකව පැවතගෙන ආපු මේ තරඟ මාලාවට නවම මුහුණුරක් එක්කව කරන්න උත්සාහ කළා කියලා 48 දෙනෙකුගෙන් සමන්විත සංවිධාන එකමුතුව. මොකද ඒකාබද්ධ කමිටුවකින් මේක සංවිධානය වෙන්නේ සහෝදරාත්මකව. ඉතාමත් හොඳ පුළුල් සංවිධාන ශක්තියක් මේ 94 වන සුළුහිත සංග්‍රාමයේදී දකින්න පුළුවන්. විදු ඔබ ඒකාබද්ධ කමිටුව නියෝජනය කරන සමාජිකයෙක් දිනේෂ් කියපු දෙයට තමක් එකතු කරන්න ඔබට අනිවාර්යයෙන්ම ඇති. ඔව් අනිවාර්යයෙන්ම සුපුන් මේ ආනන්ද නාලන්ද මහා ක්‍රිකට් තරගය කියන්නේ ලංකාවේ නායකයින් රසක් බිහි කරපු තරගයක්. මේ අතරින් බන්දුල වර්ණපුර, අර්ජුන රණතුංගේ වගේ මහල ජයවර්ධන, අපි රොෂන් මහානාම වගේ ක්‍රීඩකයන් ගත්තාම මේ හැම කෙනෙක්ම ඉතාමත්ම හොඳ විනයක් සහිතව ක්‍රීඩාව ඉදිරියට ගිය ක්‍රීඩකයන්. ඒ වගේම ඔවුන් ඉන්න අනතුරුව තරග තීරකයෙක් විදිහට රොෂන් මහානාම ඉතාමත්ම කීර්තිමත් කාර්යභාරයක් ඉටු කරලා තියෙනවා. කුමාර ධර්මසේන අපිට අමතක කරන්න බෑ. දිනේෂ් චන්දිමල් මේ වගේ මේ ක්‍රීඩකයන් හැමෝගෙම තිබිච්ච ප්‍රධානම දෙයක් තමයි විනය කියන සාධක. ඉතින් ඒ නිසා මේ දේ ඉදිරියටත් ආරක්ෂා කරගනිමින් ලංකාවේ අනෙකුත් මහා ක්‍රිකට් තරඟ වලටත් ආදර්ශයක් දෙන විදිහට තමයි මෙවර මේ තරඟයේ සංවිධානය වෙන්නේ. ඒ වගේම ඔබ සඳහන් කළ අවුරුදු 100කට කලින් තමයි ප්‍රථම තරඟය පැවැත්වුනේ. ඉතින් මේ අවුරුදු 100ක ඉතිහාසයේ පැවැත්වෙච්ච දැවැන්තම තරඟයේ විදිහට මේ තරඟය සංවිධානය කිරීම තමයි අරමුණ බවට පත් වෙලා තියෙන්නේ. ඉතින් ඉහළ ප්‍රේක්ෂක සහභාගීත්වයක් අපිට දැක ගන්න ලැබිලා තියෙනවා. පහුගිය කාල සියල්ලටම වඩා වැඩි ප්‍රේක්ෂක සහභාගීත්වයක් මෙවර අපිට දකින්න ලැබිලා තියෙනවා. දිනේෂ් චන්දිමාල් ඊයේ අපිත් එක්ක සාකච්ඡාවට එකතු වෙච්ච අවස්ථාවේදී ඔහු මුලින්ම කිව්වේ විදු මේ මාර සෙනගක් ඇවිත් ඉන්නේ මට හිතා ගන්න බෑ, මම බලාපොරොත්තු නැහැ මෙච්චර සෙනගක් ඉඳී කියන කාරණා. ඉතින් එතනින්ම අපිට තේරෙනවා කොයිතරම් සාර්ථක වෙලා තියෙනවද මෙවර මේ මහා ක්‍රිකට් තරඟයට තියෙන උනන්දුව. ඒ වගේම සමාජයට ආදර්ශයක් ලබා දෙන්න අනෙකුත් ලංකාවේ ක්‍රීඩා කරන පාසල් ක්‍රිකට් තරඟ වලට ආදර්ශයක් ලබා දීම තමයි අරමුණ බවට පත් උනේ. මොකද ක්‍රීඩාව පිළිබඳව අපි කතා කරනවා, ක්‍රීඩාව දැන් වාණිජකරණයට ලක් වෙලා තියෙනවා. හැබැයි ක්‍රීඩාවේ ජීව ගුණය කියන එක ක්‍රීඩාවක් ඉදිරියට අරගෙන යන්න, ඒ වගේම රටක ක්‍රීඩාව ලෝකේ ඉහළට ගෙනියනවා නම් මේ විනය සහ ජීව ගුණය කියන එක අතිශයින් වැදගත්. ඒ පණිවිඩය තමයි අපිට මෙවර දෙන්නට අවශ්‍ය වුණේ. ඒ නිසා තමයි අපි මුලින් ඉඳලම සඳහන් කළේ මේක තමයි බිග් මැච් එක කියලා. ක්‍රීඩකයන්ගේ විනය ගැන වගේම ක්‍රීඩා ලෝලීන්ගේ විනය ගැන කතා බහ කළා. විශේෂයෙන්ම ඔබ සඳහන් කරපු විදිහට දිනේෂ් චන්දිමාලුත් සඳහන් කළේ වැඩිම ක්‍රීඩා ලෝලීන් පිරිසක් මෙවර සහභාගී වෙලා ඉන්න බව ඔවුන්ටත් පේනවා කියලා. දැන් ක්‍රීඩා ලෝලීන් ඉන්න ක්‍රීඩාගාරවල දිනේෂ් මම හිතන්නේ අපි දෙදෙනා ඊයේ කතා බහ කරද්දී කතා බහ කළා මොනවද මේ දාලා තියෙන නම් කියලා. පරණවාඩිය, 61 මෙල්බන් ස්ට්‍රීට්, 19 ප්‍රින්ස් ස්ට්‍රීට්, ඒකම 1924 මේ වගේ දේවල් නිර්මාණය වෙලා තියෙන ආනන්දේ ආරම්භ කරපු තැන්. ඒත් එකම මෙල්බන් ස්ට්‍රීට් එක 61 මෙල්බන් ස්ට්‍රීට් ඒකත් එකම 1924 1924 බිග් මැච් එක මුලින්ම ගහපු අවුරුද්ද. ඒ වගේම අපි නාලන්දේ ගත්තොත් නාලන්ද මෙරූන්ස්, ආනන්ද මෙරූන්ස්, සිල්වර් නයිට්ස්, ඒ වගේම සිල්වර් ෆෝස් මේ තියෙන ගෝල්ඩ් සිල්වර් කියන නම් එක තමයි ප්‍රේක්ෂකාගාර බිහි වෙලා තියෙන්නේ. මේ හැම ක්‍රීඩාගාරයකම දිනේෂ් ආහාර පානද
නර්තනයද පපර බෑන්ඩ්ද සංගීත කණ්ඩායම්ද මේ හැම දෙයකින්ම පිරීලා ඉතිරිලා ගිහින් තියෙන. ඉතින් එහෙම තත්වයකොත් එක්ක ඔබ කිව්ව විදිහට 100 ගහලත් ග්‍රවුන්ඩ් එකට තාම පැන්නේ එක්කෙනා. ඉතින් දැඩි විනයක් එක්ක තරගයේ ක්‍රියාත්මක වෙන්නේ. කොහොම නමුත් තව සුළු මොහොතකින් දිවා ආහාරයෙන් පසුව තරගය ආරම්භ වීමටත් නිමිති තිබෙනවා. අපි ආපහු තරගයට ගියොත් ඉක්මනින් මට කියන්න තරගයේ ජය පරාජයකට නිම වෙයිද නැත්නම් තීරණයක් ලැබෙයිද? කෙටි උත්තර. දැනට තිබෙන පැහැදිලිවම පේන තියෙන කාරණාව එහෙම යන්න අමාරුයි. කණ්ඩායම් දෙකම උත්සාහ කරත් මෙතනින් එහාට ඒකට යන්න අමාරුයි. මොකද තව ලකුණු 111 පිටුපස්සෙන් ඉන්නවා 277 සම කරන්න. ඊට පස්සේ ආනන්දය තව කීයක් ගහන්න ඕනද? නැවත තව පෙරලා ප්‍රතිවාදීන්ට අවස්ථාව ලබා දෙන්න. 100ක ගැප් එකක් තියලා මේ විකට් එකේ ඕන්න දවා ගන්න පුළුවන් කියලා එක හිතන්න අමාරු කාරණාවක්. ඒ හින්දා තරගයේ බොහෝ විට ජය පරාජයෙන් තොරව නිමව දකි. පෞද්ගලික දක්ෂතාවලට, ශතකවලට, කඩුළු පහේවට පළවෙනි මේ ජයග්‍රහණ පිළිබඳව වන වාර්තාවල් වලට ඒවට ඉඩක් තියෙයි මෙතන එහාට තරගයේ. විදු ප්‍රතිඵලයක් ලැබෙයිද ජය පරාජයෙන් තොරයි? සරලවම කිව්වොත් ජය පරාජයෙන් තොරයි. මම හිතනවා නාලන්ද කණ්ඩායමට අවසන් සෙෂන් එකේදී ආපහු පන්දුවට පහර දෙන්න අවස්ථාවක් දෙයි කියලා. රිසල්ට් එකක් ඕන නම් රෑ 9 විතර වෙනකම් මැච් එක සෙලක්ට් කරන්න ඕන. තව ටික කාලෙකින් දවස් 3ක තරගයකට යන්න පුළුවන් වෙයි සුලෝහිත ක්‍රිකට් සංග්‍රාමයට. අපි බලාපොරොත්තු වෙනවා සුහදව මේ තරගය නිමාවට පත් වෙයි කියලා. අපි නැවත වතාවක් තේ පානේදී ඔබ හමුවන්නට බලාපොරොත්තු වෙනවා. ස්තුතියි දිනේෂ්, ස්තුතියි විදු. අපි සම්බන්ධතාවය ලබා දෙනවා ප්‍රධාන විස්තර විචාරයට. අපි නැවතත් තේ පානේදී මේ සජීව විකාශයත් එක්ක හමු වෙනවා. Hello and welcome back to the SSC. We are into the second session of the second day of this, the 94th Battle of the Maroons. And the Anandians in reply, 166 for 4 at lunch after 47 overs. They batted 111 runs in that first session, where 34 overs had been bowled. Lost 2 wickets in the process. 58 not out for Dinada Athalage. He's batted through the entire first session. With him is 𝐓𝐡𝐞 𝐁𝐢𝐿 on 14. The batters dismissed Danithu Sellapperuma for 4, and that's the match summary. Put into bat Nalanda 277 for 8 declared. That was a good total with skipper Sajid Anthony dropped on 5, making 100 not out. Sadev Samarasinghe batted extremely well for his 84 opening the innings. Osanda Pramudita 31 and Manupa Manmita 24 were the other major contributors. Vice captain Ashin's Nainayaka 3 for 76, Jasantu Kiriallo 2 for 33 and Kavisha Mendis 2 for 51. Pick of the bowlers. There were 2 catches for 𝐓𝐡𝐞 Ananda in reply. Dinada Athalage 58 not out. Kanchanadi Libera 33 yesterday. Ashin's Nainayaka coming as night was 131 and 𝐓𝐡𝐞 the captain was the last out for 22. 2 for 20 for Osanda Pramudita. He has been successful with the first 2 wickets, but Sanithu Wijayaratne broke a defiant partnership for the 3rd wicket. He has done well so far. It's a warm afternoon. I'm joined with Malinga Surapulige, former Nalandian. It's 𝐓𝐶 𝐁𝐢𝐿 on 14 to take strike first. Welcome on commentary, Malinga. Very good. This is a great situation. Then දිවාහාරයෙන් පස්සේ තරගය ආරම්භ කිරීමට සියල්ල සූදානම්. ඒ නිසා මාලිංග සුරප්පුලගේ නාලන්දය වෙනුවෙන් පන්දු යවන්නෙක් හැටියට සුවිශේෂ දස්කම් දක්වුවා මුලින්. ඊට පස්සේ පුහුණුකරුවෙකු හැටියට අභිමානමත් විශිෂ්ට ජයග්‍රහණයක් පසුපස සිටියා. අපි මුලින්ම කතා කරමු ඔබගේ පන්දු යැවීමේ දස්කම පිළිබඳව. බොහොම ස්තුතියි සුබ දහවලක් සියලුම ප්‍රේක්ෂක හිතවතුන්ට. ඇත්තටම මේ මැච් එකට ඇවිල්ලා මේක තරගය බලනකොට දැනෙන සන්තෝෂය අධ්‍යයනය කරන්න බෑ. මොකද මේක අවුරුදු 20කට 24කට කලින් මම මේ අවසාන තරගය ක්‍රීඩා කරේ මහා තරගය 22කට කලින් සමාවෙන්න 22 වසරේ. එතකොට මේ මතකයන් එක්ක ආයිත් මෙහෙම ඇවිල්ලා මේ දේවල් දකින්නකොට හරි එදා ගහපු මහා තරගය නෙමෙයි අද තියෙන වටපිටාව. අද ඇත්තටම
මේක සැනකෙලියක්. එදත් එහෙම සැනකෙලි ගතියක් තිබුණා. නමුත් ඒක එන්න මම හිතන්නේ 2022 සිද්ධ වෙච්ච ඒ සිදුවීමත් එක්ක මේක තවදුරටත් ඒ සැනකෙලි බව තවත් තීව්‍ර වුණා කියලා මම හිතනවා. දෙව්දුණු පන්දුවේම ආරම්භ කරනවා. විරුත් ගිම්සාන්ගේ කඩුල්ල දවා ගත්තා දෙව්දුණු. අනෙක් අතෙන් පන්දුව ඇව්වේ වන විට තිසර දෙව්දුණු පන්දුව යන්නේ කිත්ම විධාන පදිනට අපිට පොඩ්ඩක් කියන්නකෝ ඒ ඔබගේ මේ පන්දුව යවූ දස්කම් පිළිබඳව නාලන්දය හොඳ අගයීමක් කරනවා. මොකද්ද ඒ කතාව? මෙහෙමයි නාලන්ද විද්‍යාල ඉතිහාසයේ වේග පන්දු යවන්නෙක් විදිහට වැඩිම කඩළු සංඛ්‍යාවක් එක තරඟ වාරයකදී ලබාගෙන තිබෙන්නේ බන්දුලඩි සිල්වා කියන මහත්මයා. එතුමා පසුගිය කාලයේදී දැන් අවුරුද්දකට කමාරට විතර අපි අතරින් ගියෝ වුණා. එතුමා එම තරඟ වාරයේ මට මතක විදිහට කඩළු 92ක් පමණ ලබාගෙන තිබුණා. ඊට පසුව වසර 20කට 30කට විතර කාල සීමාවකට කිසිම පන්දු යවන්නෙක් වේග පන්දු යවන්නෙක් නාලන්දාව වෙනුවෙන් කඩළු 50 පසු කරලා තිබුණේ නැහැ. මට වැඩිය අවුරුදු 2-3ක් ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකෙක් වෙච්ච ඉෂාර අමරසිංහ ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරපු වේග පන්දු යවන්න එක තරඟ වාරයක් තුලදී කඩළු 62ක් ලබා ගත්තා. එතකොට මම අවුරුදු 15 පමණ ක්‍රීඩා කරන වයසේදී අවදියේදී මට ලොකු ආසාවක් තිබුණා මෙවැනි දස්කමක් දක්වලා තියෙන වාර්තාවක් පසුපස හඹා ගිහිල්ලා ඒක පුළුවන් නම් අභිබවා යන්න. පළවෙනිම අවුරුද්දේ මම නාලන්දාවට ක්‍රීඩා කරපු පළවෙනිම වසරේ මම ක්‍රීඩා කරපු 2001 තරඟ වාරයේදී කඩළු 53ක් ලබාගෙන වර්ණලාභියෙක් වෙන්න අවස්ථාව ලැබුණා. ඉතින් පස්සේ මගේ පුහුණුකරුවන් දෙදෙනා මට හිටපු ලෙසිනාරංගුඩ මහත්මයා සහ ජයන්තිරත්න මහත්මයා මට කිව්වේ පුළුවන්කමක් තියෙනවා නම් ඊට වැඩිය යන්න පුළුවන්. අපි හිතනවා විකට් 100කට යන්න පුළුවන් වෙයි ඊළඟ අවුරුද්දේ කියලා. ඉතින් විකට් 100ක් එසේ වෙතත් මට හම්බ වුණා විකට් 81ක් ලබාගෙන ඒ අවුරුද්දේ සමස්ත ලංකා දක්ෂතම පන්දු යවන්න සම්මානය දිනා ගන්න. අපේ සුබපතෝ මේ කියන්නේ නාලන්ද වෙනුවෙන් දෙවන වැඩිම ලකුණු සංඛ්‍යාවක් එක කඩළු සංඛ්‍යාවක් එක තරඟ වාරයකදී ලබාගත් මාලිංග සුරප්පුලගේ අපිත් සමග දිනනවා. පහසු ලකුණක් කිත්ම විධාන පතරෙන්නට 167යි කඩළු 4යි. ඉතින් වේග පන්දු යවන්නෙක් විදිහට වසර දෙකක් ඇතුළත කඩළු 134ක් දවාගෙන තියෙනවා. අදටත් එවැනි දස්කමක් නැහැ. අදටත් දැන් මම ක්‍රීඩා කරලා ඉවරලා වසර 22ක් ඉවර වෙනවා. වේග පන්දු යවන්නෙක් මට පසුව කඩළු 50 ඉක්මවලා ගිහිල්ලා තියෙන එක අවස්ථාවයි. ඒත් ප්‍රභාත් කාර්යපෙරුම කියන සහෝදර 2005 වසරේ ඔහුත් 50ක් හෝ 52ක් වගේ ප්‍රමාණයක්. ඉතින් 20 ගණනකට තව මේ ගණන අභියෝගේ බාර අරගෙන නැහැ. ඔබ ඉන්න අනතුරුව ලංකාවේ දේශීය අන්තර් ක්‍රීඩා සමාජ තරඟ වල ක්‍රීඩා කළා. ශ්‍රී ලංකාවේ ඒ කණ්ඩායම නියෝජනය කිරීමට හැකියාවක් ලැබුණා. ශ්‍රී ලංකාවේ සංචිතය විශේෂයෙන් වෙළඳ සේවා මුල් පෙළ තරඟාවලියට ඔබ වසර ගණනාවක් සම්බන්ධ වෙලා හිටියා. ඒ ලබාගත් අත්දැකීම හරහා ඔබ විදේශත් ගත වුණා. ඔව් ක්‍රීඩකෙක් විදිහට ක්‍රීඩා කරලා අවසන් වෙනකොට මම ලංකාවේ ප්‍රධාන පෙළේ බැංකුවක රාජකාරී කටයුතු කරන ගමන් තමයි මගේ පළමු පෙළ ක්‍රීඩා අපි කියමු සම්පත් බැංකුව කියලා. ඔව් ලංකාවේ සම්පත් බැංකුව නියෝජනය කරමින් තමයි මම ක්‍රීඩා කරේ. අපි වසර 8ක් වගේ කාලයක් ඇතුළත චැම්පියන්ෂිප්ස් 12ක් පමණ වාර්තා කරගන්න සමත් වෙච්ච කාලවකවානුවක් මම හිතන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් වල ස්වර්ණමය යුගයක අපිට ඒ කණ්ඩායමේ පන්දු යවන්න නායකයෝ පිටිකරුවෝ ගත්තාම ජාතික කණ්ඩායම නියෝජනය කරමින් සිටි වත්මන් ක්‍රීඩකයෝ ඒ කාලේ. ඇත්තටම මම විතරයි මූලිකම අවස්ථාවේදී 2003 සම්පත් බැංකුවට ක්‍රීඩා කරනකොට ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය නොකර ක්‍රීඩකයෙකුට ක්‍රීඩා කරේ මම විතරයි. අනිත් 10 දෙනාම ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරපු ක්‍රීඩකයෝ. ඉස්සරගේ පන්දුව පායින් වෙතට යමුනේ පහසු ලකුණක් වෙනුවෙන් ප්‍රතිමාරු කර ගන්නවා දින්ද ආතලගේ දිවාරයෙන් පස්සේ මුල්ම පන්දුවරය අවසන් පන්දුවර 48ක් අවසන් ආනන්ද පිළිතුරු ඉනිම 168යි කඩළු 4යි. දිනින් දින අලුත් වන දෙස් විදෙස් කෙලිබිමේ තොරතුරු එසැනින් ඔබ සමීපයට පිවිසෙන්න sporty.lk ක්‍රීඩා ප්‍රවෘත්ති වෙබ් පිටුවට www.sporty.lk විශ්වසනීය ක්‍රීඩා ප්‍රවෘත්ති වෙබ් අඩවිය. දැන් ඔබ මුලින්ම ක්‍රීඩා කළේ මොන අන්තර් ක්‍රීඩා සමාජයේද?
රාගම ක්‍රීඩා සමාජයට තමයි පාසලෙන් නික්මෙච්ච අවුරුද්දෙම අර 2002 වසරේ පළමු පෙළ ක්‍රීඩා සමාජයක් විදිහට රාගම ක්‍රීඩා සමාජයට එක්ක තමයි. ඔය ඉතින් රාගම ක්‍රීඩා සමාජයේ මුල් පුරුක අපිත් එක්ක විස්තර විචාරයේ මේ යෙදිලා ඉන්නින්දයි මේ කතාව අහන්නේ. එයා කිව්වද මේ ඔබට පිටිකරණය දෙන්න බෑ කියලා? නැහැ, ඒක මෙහිමයි. පාසල් කාලේ ජයන්ත සෙනවිරත්න මහත්මයා මගේ ප්‍රධාන පුහුණුකරුතුමා මම ක්‍රීඩා කරපු එක ඉනිමකට පස්සේ කියන්නේ කොළඹ ඩී.එස්. නායක විද්‍යාලයත් එක්ක අපි තිබ්බ තරඟයක් අපි පළමු ඉනිම ජයග්‍රහණය කළා. දෙවෙනි ඉනිමේ තරඟය බේර ගන්න අවස්ථාවකට අපිපත් වුණා. ඒ අවස්ථාවේදී මමත් මගේ කඩුළු රකින්න ක්‍රීඩකයා දෙන්න එකතු වෙලා ලකුණු 70 ගණනක පාර්ට්නර්ෂිප් එකක් දාලා අපි තරඟය අපේ පැත්තට හරවගත්තා. හසිත රත්නායකගේ 7 වන පන්දුවරේ ක්‍රියාත්මක කරමින් පවතින. ඊටමත් හොඳ පාලනයකින් යුතුව පන්දු යවනවා. ලකුණු 9ක් පමණයි තවමත් ලබා දී තිබෙන්නේ. ඉතින් ඉනිම සෙල්ලම් කරාට පස්සේ ජයන්ත සර් තමයි ගොඩක් දෙනෙක් ඇවිල්ලා කිව්වේ මේ කවුද කියන්නේ සුරප්පුලියට බැට් කරන්න බෑ කියලා. ඔය බැට් කරේ හොඳට කියලා. ඉතින් ඒක පසු කාලිනව මම යම් තැනක තිබ්බ සටහනක් අන්තර් සමාජ මට්ටමේ මගේ හිතවත් හැම කෙනාම ඒක නිරන්තරයෙන්ම කතා කරන්න යෙදුණා. ඉතින් හැබැයි කවුද කිව්වේ සූරියට බැට් කරන්න බෑ කියලා? එහෙම කිව්ව එකේ වටිනාකම තියෙන්නේ මම ඒක මට ඒකම මම මොටිව් එකක් කරගෙන මම අන්තර් සමාජ මට්ටමේ පළමු පෙළ අපි සාමාන්‍ය ෆාස් බෝලර් ඒක පන්දු යවන්න බොහොම පළවෙනි පිටිකරණයේ දෙන්නේ මට දැනටත් මම නොදැවි ක්‍රීඩා කරපු 50 අර්ධ ශතක දෙකක් තියෙනවා අංක 11 පිටිකරුවා විදිහට පළමු පෙළ ක්‍රීඩා සමාජය. නයිට් වොච්මන් නෙමෙයිනේ නේ? නයිට් වොච්මන් නෙවෙයි. දැන් එවැනි දස්කමක් දක්වලා ඔබ රාගම ක්‍රීඩා සමාජයට පමණද ක්‍රීඩා කරේ අන්ත ක්‍රීඩා? නෑ මම රාගම ක්‍රීඩා සමාජයේ ක්‍රීඩා කරන්න පටන් ගත්තට මට ඇත්තටම මගේ ක්‍රීඩාවේ අපි කියන්නේ පුනරුදය පටන් ගන්නේ මානදුර ක්‍රීඩා සමාජයේ ක්‍රීඩා කරන අවධියේදී වර්තමාන ICC අම්පයර් කෙනෙක් අපේ විනිසුරුවරයෙක් වෙලා ඉන්න රුචිර පල්ලිකුගේ මහත්මයා රුචිර අයියා තමයි ඒ වෙලාවේ නායකත්වය දරන්නේ මානදුර ක්‍රීඩා සමාජයේ. පොෂ්ටි වීරසිංහ අපේ ආනන්ද විද්‍යාලයේ කීර්තිමත් ආදි ශිෂ්‍යයා තමයි පුහුණුකරු විදියට ඉන්නේ. පොෂ්ටි සමාව කුඩා කාලේ ඉඳලා දන්නවා. අවුරුදු 15 පමණ විතර මාව දන්නවා. ඉතින් එතුමා මාව ඇත්තටම හොඳින් රැක බලාගත්ත පානදුර ක්‍රීඩා සමාජය තුළදී. ඔව් ඔබගේ විදේශ ගත වීම පිළිබඳවත් කතා කරන්න අපි සූදානම්ෙන් ඉන්නවා මේ පන්දුවරට පස්සේ. ඉදිරිපාදයේ හොඳින් ක්‍රීඩා කළා. නිපන්දුවක් නැවතත් තරම් සතුටටපත් විය හැකි කාරණයක් නෙවෙයි මේ දඟපන්දු යවන්නන්ගේ නිපන්දු. අතිරේක ලකුණු සංඛ්‍යාව 5 බවට පත් වෙනවා. 170යි කඩලු 4යි මේ බාලන්ඩා හසිත රත්නායක සෑහෙන ඉදිරියට ගොස් ඉදිරිපාදයේ පතිත කරන්නේ සීමා ඉරට ඉදිරියෙන්. චාමර සොයිසා ප්‍රධාන විනිසුරු හැටියට අනෙක් විනිසුරුවා පිටියේ රවින්ද්‍ර කොට්ටච්චි. එක ස්ලිප් ක්‍රීඩකයෙකු පමණයි පිටිකරුවා අසල පන්දු රැකීමේ උඩ පන්දු රැකීමේ යෙදී සිටින්නේ. ආරක්ෂිත පෙළ ගන්නවා. පන්දුවරය අවසන් 7 වන පන්දුවරය අවසන්දී රත්නායක ලකුණු 5ක් ලබා දී තිබෙනවා. 170යි කඩු 4යි ආනන්දේ. පන්දුවර 49ක් යව අවසන්. ශ්‍රී ලාංකේය ළමා ගායන දැවැන්තයින්ගේ තින්දිරිගය The Boys Kids ශ්‍රී ලංකා වේදිකාවෙන් ඔබේ මනාපයෙන් ඉදිරියට ගෙන යන ගායන තරුව කවුරුන්ද? සජීව ගායනයෙන් හැඩවන ගී උත්කර්ෂය විඳ ඔබේම ප්‍රියතමයින් ජාත්‍යන්තරයට රැගෙන යාමට මනාප පළ කිරීමට සූදානම් වන්න. The Boys Kids ශ්‍රී ලංකා quarter final live shows. තිසර දෙව්දුම් නාතත් පන්දු යවන්නේ. තමත් හොඳින් තරඟය නැරඹීමට පිරිස පැමිණ තිබෙන ආකාරයක් අප දකිනවා. ඔබ විදේශගත වුණා. කොහෙද ගියේ? විදේශගත වීම ආරම්භ වෙන්නේ පළමු ක්‍රීඩා සමාජයේ අන්තර් සමාජ ක්‍රීඩා කරන අතරතුරේම බැංකුවෙන් සම්පත් බැංකුවෙන් අවසර දෙනවා අපිට පළමු පෙළ ක්‍රීඩා කරන අතර වාරයේ ගිහිලා විදේශගත ක්‍රීඩා සමාජවලට ක්‍රීඩා කරමින් අත්දැකීම් ලබා ගන්න. මොකද ඒ කාල වකවානුව ලංකාවේ ක්‍රීඩාවට ක්‍රිකට් ක්‍රීඩාවේ අභිවෘද්ධිය වෙනුවෙන් සියලුම ආයතන පවා සෑහෙන කැපවීමකින් කටයුතු කරපු කාලයක්. ඉතින් එතකොට කියන්නේ මේ එක්ස්පීරියන්ස් එක අපිට අපි පරිණත වෙන්න ලැබෙන අවස්ථාවක් විදිහට මමත් ප්‍රයෝජන ගත්තා. මම අවුරුදු 6ක් 7ක් එක දිගට එංගලන්තයේ අන්තර් සමාජ තරඟවලට සම්බන්ධ වුණා. අනතුරුව අර අපි හැම කෙනෙකුටම තීරණයක් ගන්න වෙන අවස්ථාවක් එනවා. තවදුරටත් ක්‍රීඩා කරනවද? එහෙම නැත්නම් පුහුණුකරුවෙක් වෙනවද? එහෙම නැත්නම් විනිසුරුවරයෙක් වෙනවද? එහෙනම් අපි
අභියෝගයකට එනවා එක වයස සීමාවකදී තීන්දුවක් ගන්න. ඉතින් මම මේ වෙලාවේ තීරණය කරනවා මට සුදුසුම දේ ක්‍රීඩාවත් එක්ක නියැලිලා ළඟින්ම ඉන්න පුළුවන් අවස්ථාවක් තියෙන්නේ. මම පුහුණුකාරයෙකුට ඒක බාරගත්තොත් එතකොට මට සිද්ධ වෙනවා බැංකුවේ රාජකාරී කටයුතු ඉවත් වෙන්න. ඉතින් ඒ ඉවත් වීම සමගම මම තීරණය කරනවා එක්සත් රාජධානිය කියන එංගලන්තයට ගිහිල්ලා වැඩිදුර අධ්‍යාපනය හදාරන්න මම කරපු ක්‍රීඩා උපාධියක් ස්පෝර්ට්ස් සයන්ස් ඇන්ඩ් කෝචින් ක්‍රීඩා උපාධිය ක්‍රීඩාවට අදාළ කරන විද්‍යාව සහ ඔබ එහෙදී පුහුණුකරුවෙක් හැටියටත් ඔබගේ තත්ත්වය උසස් කරගත්තද එංගලන්තයේදී තමයි මම පළමු වරට පුහුණුකරුවෙක් විදිහට මගේ අදාළ සහතික පත්‍ර ලබා ගන්නේ. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. හොඳින් පන්දු රැක්කා ඒ අවස්ථාවේදී කවකලාපය ආවරණය කිරීම සාර්ථකයි. දැන් ඔබ නාලන්දාවට පුහුණුකරුවෙකු හැටියට කවදද එකතු වුණේ? 2015 මම ලංකාවෙන් සම්පූර්ණයෙන්ම උපාධිය වැඩවලට එළියට යන වෙලාවේ මට අදහසක් නිකන් හිතේ පහළ වෙනවා. දවසක් එන්න ඉඩ තියෙනවා. මටත් නාලන්දාව වෙනුවෙන් යමක් කරන්න පුහුණුකරුවෙක් විදිහට. ඒක ඒ අවස්ථාවේ කාලවකවානුව නාලන්දාවට ස්වර්ණමය කාලයක් උදා වෙනවා. මොකද අපේ නැසීගිය බන්දුල වර්ණපුරයන්, රොෂාන් මහනාමයන්, මහේල ජයවර්ධනයන්, ජන්සන් විරත්නයන් මේ සියලුම ज्येष्ठ පුරු එකතු වෙලා නාලන්දාවට අලුත් ක්‍රිකට් අපි කියන්නේ පුනරුදයක් හදන්න යම්කිසි ක්‍රියාවේදයක් හදන කාලයක් 2015 16 හදන කාලයක් 2015 16 කාලවකවානුව. මේ කාලවකවානුවේදී මම විදේශගත වෙලා ඉන්න ගමන් මම පොඩි අධ්‍යයනයක යෙදෙනවා. අන්තර් මහා අපි සමාවෙන් කියන්නේ මහා තරංගවල වෙන දේවල් දිනුමට යනවා ආයි පරාද වෙන්නවා ඔබ කියන්නේ සියලු මහා තරංගද නැත්නම් ආනන්ද නාලන්ද මහා තරංග. මොකද දෙදින තරංගවල ආනන්ද නාලන්ද මහා තරංගයේ තීරණයක් එන්නේ සෑහෙන කාලවකවානුවකට සැරයක්. අපි එකමට බැලුවා හැම තරංගයකටම අවසානයේ ආනන්දය 1953 පස්සේ ආනන්දය මෙවර සාර්ථකයි. ආතලගේ ඊටමත් හොඳින් පන්දුව පිළිගන්නවා ඉදිරිපාදේ. ස්ථානගත කිරීම හොඳයි. ලකුණු 2යි. යනවා ඔහු නොදවි 62යි 172යි කඩලු 4යි ලකුණු 179 යම් කඩීමක්. ඒ අනුව දෙවනි වර පිට පන්දුවට පහර දීමේ අවස්ථාවක් උදා වෙන්නේ නැහැ ආනන්දයට. ඔබේ කතාව කියන්නේ. ඒ 1953 පස්සේ ආනන්දය තෙවතාවක්ම මහා තරංගයේ ජයග්‍රහණය කළා තියෙනවා. හැබැයි මේ හැම අවස්ථාවකදීම අවුරුදු 18ක 20ක විතර ගැප් එකක් පරතරයක් තියෙන කාලවකවානුව. ඉතින් ඒකදී මට විශේෂයෙන්ම හැංගිලා තිබ්බ දෙයක් තිබුණා. අපිට අපේ කාලේ ඇත්තටම මම මේක අර පුදුමා ඉස්සලත් කලින් සඳහන් කරා වගේ මේ තරම් ෆෙස්ටිවල් ටයිප් එකේ දෙයක් නොවුනට බිග් මැච් එක තරඟකාරීත්වය ඇතුළට වැඩි අපිට තිබුණේ මහා තරංගයේ ක්‍රීඩා කිරීම මහා ප්‍රවුඩක්. කියන්නේ හරිය ක්‍රීඩකෙක් විදිහට ලබාගත හැකි උපරිම අවස්ථාවක් පාසල් ක්‍රිකට් ක්‍රීඩකයෙකුට කියනවා. ජයග්‍රහණය කියන එක ඇත්තටම ඒ කාලේ ඔළුවට අපේ දැම්මද කියලා මතකයක් නැහැ. මොකද කණ්ඩායම් දෙකේම ज्येष्ठ පුහුණුකරුවෝ ගොඩක් දුරට හිටියේ පාසල් දෙකේම ज्येष्ठයි. ඉතින් අර සහෝදරත්වයේ කොට නැගීමම තමයි මේ මහා තරංගය ඇතුලේ වැඩිදුරම කතා බහ සිද්ධ වුණේ. 50 වන පන්දුවරය අවසන් වන්නේ ආනන්දයේ පිළිතුරු නිමේ 172යි කඩලු 4යි සිය මුල් නිමේ. SLT Mobitel Unlimited Max Anytime Unlimited Call වැඩිපුර GB දෙන්නේ අපි social media යන්නේ Max Unlimited Max SLT Mobitel Unlimited Max Unlimited social media GB 30ක් වැඩිපුර data Unlimited any net calls SMS 1000ක් රුපියල් 988කට SLT Mobitel Unlimited Max හසිත රත්නායක විද්‍යාමාවතන්තයේ සිට. ඔව්. දැන් ඔන්න කතාව උණුසුම හම්බෙන් අර ඒ සියලුම දේවල් වල පිටාව හොයා බලමින් ඉගෙන ගනිමින් ඉන්න අතර වාරේ අවස්ථාවක් එනවා. මම මහනුවර ධර්මරාජයේ ප්‍රධාන පුහුණුකරු විදියට කටයුතු කර ඉන්න ගමන් මට අවස්ථාවක් එනවා දැනගන්න ලැබෙනවා නාලන්ද විද්‍යාලයේ පුහුණුකරුවෙක් හොයනවා. කලින් පුහුණුකරු හිටපු ශාන්තිසානක මහත්මයා වෙනත් රැකියාවක් වෙනත් තැනක ක්‍රීඩා පුහුණුකරුවෙක් විදියට ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ අවස්ථාවේදී මට ලැබුණ අවස්ථාව පුහුණුකරුවෙක් විදියට දෝතිම්ම බාරගත්තා කියලා මම කියන්න පුළුවන් මට. අවුරුදු 69කට පස්සේ නාලන්දයේ ජයග්‍රහණය කරපු මේ මහා තරඟය
ඒක තියෙනවනේ වෙනම කතාවක්. ඒතරම් සම්පූර්ණ ක්‍රීඩා වාරයේ පුහුණුකරු හැටියට නෙවෙයි. ඔව් ඒක අතර මගදී තමයි ඒක සිද්ධ වෙන්නේ. මොකද අපේ දැනට මේ අවසරෙත් ප්‍රධාන පුහුණුකරු වෙන ප්‍රසන්න සහෝදරයා ඔහු අර අන්තර්වාර පුහුණුකරුවෙක් විදිහට නාලන්ද විද්‍යාලයේ අතරම ඉතාමත් හොඳින් බලාගෙන තියෙන වකවානුවක්. ජ්‍යෙෂ්ඨ පුහුණුකරුවෙක් ඔහු වෙනකොටත් අපේ කනිෂ්ඨ කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු. ඉතින් ඒ බලාගෙන අවදියේ මට ලැබෙන අවස්ථාව එන්න කියලා මාව ගත්තට පස්සේ විදුහල්පතිතුමා කතා කරලා කියනවා මේක කල්ලාදැල්ල ඉන්න ඕනේ. ඔයාලට පුළුවන් නම් මොකද මම කියන්නේ විදුහල්පතිතුමාට ලොකු මොනවද තිබුණේ? කවුද විදුහල්පතිතුමා? තිලකවත් මහත්මයා දැන් රාජකීය විද්‍යාලයේ විදුහල්පතිතුමා. එතුමාට උමනාව තිබ්බ එතුමාගේ කාලවකවානුවේදී මේක කොහොම හරි දිනන. ඉතින් මම හිතන්නේ අර හරි දේවල් හරි වෙලාවට හරි තැනට එකතු වුණා කියලා හිතන්න පුළුවන්. ඒක ඇත්තටම කිව්වොත් මම අර මුලින් ඉඳලා කිව්වා වගේ සාමූහිකව පාසලේ සියලුම සේවකයන් සියලුම ගුරු භවතුන් සියලුම ආදි ශිෂ්‍යයන් සහ ක්‍රීඩාවට සම්බන්ධ නැති සියලුම දෙනාගේ එකතුවකින් සිද්ධ වෙච්ච ජයග්‍රහණයක්. මතක් කරන්න කවුද නායකයා? තරඟ වාරයේ 2022 නායකයා දිනෙත් සමරවීර. මට ඇත්තටම ඒකට අපිට ගොඩාක් පිටිවහලක් වෙච්ච දේ තමයි 51 වන පන්දුවරය අවසන් 172යි කඩලු 4යි නිලකුණු පන්දුවරයක්. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT Mobitel Fiber සම්බන්ධතාවයක් මිලදීගෙන SLT Mobitel Elite Club එකට join වෙන්න. Seat Car Radials. The road is yours. හරි දිනෙත් සමරවීර ආරම්භක පන්දුව යවන්න නේද? ඔව් ආරම්භක වේග පන්දුව යවන්න. මම හිතන්නේ ඔහු ඉතාමත් අපි කියන වාසනාවන්ත ක්‍රීඩකයෙක් සහ වාසනාවන්ත නායකයෙක්. මොකද ඔහුට එම වසරේ ප්‍රබල පන්දු යවීමේ බලානියක් හිටියා. පන්දු යවන 7 දෙනෙක් හිටියා මට ඕනම විදිහකට හසුරුවා ගන්න. ඉතින් ඒක පොඩි අංක ගණිතමය පොඩි තරඟ මේකේ කතාව කියන්නේ ප්‍රතිවාදී ආනන්ද කණ්ඩායම මෙහෙව්ව නෙත්ම කරුණාරත්න ලකුණු 1000 මං හිතන්නේ සම්පූර්ණ කරගෙන හිටියේ. ලකුණු 1000 සම්පූර්ණ මම හිතන්නේ ඒ තරඟ වාරයේ පළවෙනියා සහ එකම ක්‍රීඩකයා ලකුණු 1000ක් සම්පූර්ණ කරලා ඔහුට අවසනාවට ඔහු ඒ පරාජය අත්විඳා. නමුත් ඒ තමයි ක්‍රිකට් කියන කතාව. නාලන්ද වෙනුවෙන් අපිට ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම 19 පළ ජාතික කණ්ඩායම ක්‍රීඩා කරපු ප්‍රබලම ක්‍රීඩකයෝ දෙදෙනෙක් රවීන්ද්‍ර සිල්වා සහ විනෝජ රන්පුල් සතුව හිටියා. මම හිතන්නේ ඒ ක්‍රීඩා පිටිය මැද ඔවුන් දෙදෙනාගේ අත්දැකීම් යොදා ගන්න මට අවස්ථාව ලැබීමම මම හිතන්නේ අපේ දෙදෙනාම ශ්‍රී ලංකා 19 15 කණ්ඩායම නියෝජනය කළ ක්‍රීඩකයන් බවට පත් වුණා. දැන් ඊට පස්සේ මේ දවස්වලත් ඔබ සෑහෙන ලොකු කර්තව්‍යයක් කරන බව අපි දන්නවා. ඔව් වසර දෙකක මහා තරඟ අත්දැකීමෙන් පස්සේ පුහුණුකරුවෙක් විදිහට මට අවස්ථාවක් ලැබෙනවා රටේ ක්‍රිකට් එකේ යම් සාමාන්‍යයෙන් විතර කතා බහට ලක් නොවන ප්‍රදේශයකට ගිහිල්ලා ඒ ප්‍රදේශය නම් කරන්නකො. මම කියන්නේ මේ සූත්‍ර ප්‍රදේශයක් කියේ මේ මඩකලපුර ප්‍රදේශයේ ක්‍රීඩා ගම්මානයක් තියෙනවා කෝඩමුණේ ක්‍රිකට් ක්‍රීඩා ගම්මානය. ඒක කෝඩමුණේ ක්‍රිකට් ක්‍රීඩා සමාජයට තමයි අයිතිය තියෙන්නේ. සෑහෙන හොඳ ක්‍රීඩාංගණයක් තියෙන ප්‍රදේශයක් නේද? ඉතාමත් අක්කර 10කින් සමන්විත ඉඩකඩක අක්කර 6ක ක්‍රීඩාංගණයක්. ඔය ක්‍රීඩා ප්‍රමෝදය වෙනුවෙන් අර්ජුන රණතුංග ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය වෙනුවෙන් විශේෂයෙන් ඒ ආකාරයට සම්බන්ධ නොවුනත් ඔහු 96 ලෝක කුසලානේ දිනාගත් කණ්ඩායමේ ක්‍රීඩකයන් කීප දෙනෙක් සමග ගිහිල්ලා ප්‍රදර්ශනාත්මක තරගයකට සහභාගී වුණා. මම මේ තරගයට සහභාගී වුණා විස්තර විචාරේ. ඒ නිසා ඔය කියන පැත්ත පිළිබඳව මට හිතා ගන්න පුළුවන්. දැන් ඔබ මොකද කරන්නේ? මම එහි ක්‍රිකට් ක්‍රීඩා අධ්‍යක්ෂකවරයා ඩිරෙක්ටර් ඔෆ් ක්‍රිකට් කියන පොසිෂන් එකේ තමයි කටයුතු කරන්නේ. ඉතින් මේ ක්‍රීඩාංගණය බාරව එහි නඩත්තු කටයුතු සහ වැඩි දියුණු කිරීමේ කටයුතු සහ ඒ ප්‍රදේශයේ කුඩා ක්‍රීඩකින් කුඩා දරුවන්ගේ ක්‍රීඩාව ඊළඟ තලයට ඔසවා තියන්න. දැන් ඔබ මොකද්ද ලබන මාසේ මුල කරන්න හදන ක්‍රීඩා තරඟ? අපි මේ පැත්තේ අපි ගේමු මඩකලපුව දිස්ත්‍රික්කයට ගත්තාම 19 15 ක්‍රීඩා කරන්නේ ඩිවිෂන් 3 ලෙවල්. ඒ දරුවන්ට ඇත්තටම අවස්ථාවක් නැහැ ඩිවිෂන් 1 ස්කූල් ක්‍රිකට් එක දකින්න. ඉතින් මම යෝජනාවක් විදිහට මගේ පරිපාලකයන්ට කිව්වට පස්සේ ඒගොල්ලෝ මට අවස්ථාව හදලා දුන්නා. ඔයාලා කැමති විදිහට මේක කරගන්න පුළුවන්. ඒ අවස්ථාවේදී මම හිතුවා කොළඹ, නුවර, ගාල්ල ප්‍රදේශවලින් කොළඹින් ෆර්ස්ටන් විද්‍යාලය, නුවරින් ත්‍රිත්ව විද්‍යාලය, ගාල්ලෙන් රිච්මන්ඩ් සහ මහින්ද විද්‍යාලය දෙකත් ක්‍රීඩා කණ්ඩායම් 4ක් සහභාගී කරගෙන දින 6ක් මුළුල්ලේ 2020 තරඟ මාලාවක් අපි සජීවීව sporty.lk හරහා සහ
ඉවෙන්ට් TV හරහා අපි දැන් එතකොට මඩකලපුව ප්‍රදේශයේ කණ්ඩායමකට සහභාගී වෙනවද? උතුර සහ නැගෙනහිර කම්බයින් ටීම් එකක් ගහනවා පස්වෙනි කණ්ඩායම විදිහට. සාර්ථක ප්‍රතිප්‍රහාරයක් 4 සීමාව වෙත පන්දු ඇදී යනවා. රැක ගැනීමට අවස්ථාවක් නැහැ. කිත්ම විධාන පතිරණ ලකුණු 20 පසු කර ලකුණු ලබා ගන්නවා. කෙටි පන්දුව ඉතාමත් හොඳින් තෝරා බේරා ගත්තා. තිසර දෙව්දුනුගේ පන්දුවේ තරම් වේගයක් තිබෙන්නේ නැහැ. ඒ නිසා පන්දුව ඉතාමත් හොඳින් ස්ථානගත කරන්න ඔහුට හැකියාවක් ලැබුණා. මේ බලන්න නැවතත් පසුපාදේ ක්‍රීඩා කරන්නේ ඉතාමත් හොඳින් ඔහු තෝරා බේරා ගත්තා පන්දුව පැමිණෙන ආකාරය. ඒ තමයි ඔහුගේ පහරේ දක්ෂතාවයට ඉවහල් වෙච්ච ප්‍රධාන කාරණය. හසිත් රත්නායක පන්දුව පසුපස දිවගේ රැක ගැනීමට අවස්ථාවක් ලැබුණේ නැහැ මේ අවස්ථාවේදී. නිසා දැන් පිටිකරුවන් ඉතාමත් පහසුවෙන් ලකුණු ලබා ගැනීමට උත්සාහ ගන්නවා. 178යි කඩලු 4යි පන්දුවර 52ක් යව අවසන්. දැන් අර කඩයිමට ඔවුන් ළඟා වෙලා. Uncle, you keep getting fitter by the year, no? Give me a 5, puta. Uncle, every year a new one, no? Give me a 5, puta. Every year, you're happening, no, uncle? Give me a 5, puta. Sri Lanka Insurance Speed Investment gives you an increase of 5% to the sum assured every year. So you take home the extra earnings plus bonus at maturity with your life insurance. Sri Lanka Insurance Speed Investment. Give a high 5 to life. හොඳයි ලොකු කතාවක් ඔබ කී හිටියේ? ඔව් අර පළමු පෙළ ක්‍රීඩා කරන කියන්නේ ඩිවිෂන් 1 ස්කූල්ස් 4ක් අපි සහභාගී කරගන්න ගමන් උතුරු පළාතත් නැගෙනහිර පළාතත් ඒකාබද්ධ කණ්ඩායමකුත් අපි ක්‍රීඩා කරවන්න බලාපොරොත්තුවක් වෙනවා පස්වෙනි කණ්ඩායම විදිහට. මොකද එම ක්‍රීඩකයන් කවුරුත් ඩිවිෂන් 1 ක්‍රිකට් සෙල්ලම් කරන අය නෙවෙයි. ඔවුන් ඩිවිෂන් 3, ඩිවිෂන් 2 සෙල්ලම් කරන ළමයි. නමුත් ඒ දරුවන්ටත් මේ ඩිවිෂන් 1 ලෙවල් එකේ සෙල්ලම් කරන පුතාලත් එක්ක අවස්ථාවක් හදලා දෙන එක එහෙ ක්‍රිකට් දියුණුවට ලොකු දෙයක් වෙයි කියලා. ඔව් විශේෂයෙන් විජයකාන්ත, වියස්කාන්ත, මුරුවින් අවිනාශ වගේ ක්‍රීඩකයන් මේ පාසල් ක්‍රිකට් ක්ෂේත්‍රය හරහා ඇවිල්ලා අද ජාතික මට්ටමේ කතාබහට ලක් වෙන ක්‍රීඩකයන් බවට පත් වෙලා තියෙනවා. ඔව් මම නැගෙනහිරට මම අඩිය තියෙන වෙලාවේ මගේ නියමුවාගේ ඉල්ලීම වුණේ අවුරුදු 10කින් හරි අවිනාශ් වගේ කෙනෙක් නැත්නම් වියස්කාන්ත වගේ කෙනෙක් අපිට මේ පැත්තෙන් හොයාගන්න උදව් කරන්න කියලා. ඉතින් මම හිතන්නේ ඒක අවුරුදු 10කට මෙහා කාලෙදී අපිට සපුර ගන්න අවස්ථාවක් උදා වෙයි කියලා බලාපොරොත්තුෙන් කටයුතු කරගෙන යනවා. හරි අපි ඔබට සුබ පතනවා සුරප්පුලිගේ මාලිංග සුරප්පුලිගේ මේ ඔබගේ ආනන්ද නාලන්ද දායකත්වයේ වගේම නැගෙනහිර පළාතේ ක්‍රිකට් උන්නතියට උන්මාදයක් එකතු කරන්න ඔබට හැකියාවක් ලැබෙයි කියලා විශේෂයෙන් ජනමාධ්‍ය උපයෝගී කර ගනිමින් අද වෙනකොට ලොව පුරා ඒ තරඟාවලිය ප්‍රේක්ෂකින් අතරට ගෙන යාමට හැකියාවක් තිබෙනවා. විශේෂයෙන් දමිළ භාෂාව කතා කරන විශාල පිරිසක් ශ්‍රී ලාංකිකයන් ලොව වටා සිටිනවා. ඔවුන්ට මේ හොඳ අවස්ථාවක් එයි. අපි සුබ පතනවා. බොහොම ස්තුතියි හදයා. ජයග්‍රහණය ලබා ගන්න ලැබෙයි කියලා. බොහොම ස්තුතියි. සහ මේ අවස්ථාවේ මාව මෙතන කැඳවගෙන මේ කතාබහ යෙදුනටත් මේ අවස්ථාව ඒ අවස්ථාව අපිට ලබා දුන්නේ තුෂාන්, රොෂාන් වගේ කීප දෙනෙක්. නිසා දර්ශනටත් ස්තුතියි. අවස්ථාව ලබා දීම පිළිබඳව අපි ඔබට සුබ පතනවා. බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට. බොහොම ස්තුතියි. 179යි කඩලු 4යි ආනන්ද. දැන් නාලන්දේ නියත වශයෙන් දෙවන ඉනිම ක්‍රීඩා කළ යුතුයි. මේ ඉනිම අවසන් වුවහොත් රත්නායක ගුණේ පාකල පන්දුවේ දිනද ආතලගේ ඊතරම් හොඳ පන්දු ආපසු බාර දීමක් නෙවෙයි. අතරේක ලකුණක් වෙනුවෙන් ක්‍රීඩකයන් පැතිමාරු කර ගන්නවා. අතර වාරය 4 සීමාව වෙත පන්දුව ඇදී යනවා. ඒ අනුව ලකුණු 5ක් දිනද ආතලගේට හිම වෙනවා. 184යි කඩලු 4යි. මේ සහනාධාරය ලබා දීම පිළිබඳව නලන්දා නායකයාට තරම් පැහැදීමක් නැහැ. අසිත් රත්නායක ඔගේ නවවන පන්දුවරේ ක්‍රියාත්මක කරමින් පවතින්නේ. හොඳින් එල්ලයකට පන්දු යවනවා. නමුත් අවස්ථාවක් නැහැ කඩුල්ලක් දවා ගන්න. මේ පිටිකරුවන් දෙදෙනා පිටි එකතුනේ ලකුණු 149 දී නිසා
ලකුණු 35ක සම්බන්ධතාවයක් මේ දක්වා ගොඩනැගී තිබෙනවා. එයින් වැඩි ලකුණු සංඛ්‍යාවකින්ම විතාන පදිරණගේට ඔහු 21යි දිනද අතලගේ 68යි පන්දුවර 53ක් අවසන්. ආනන්දය කටළු 4ක් දැවි ලකුණු 184යි පිළිතුරු බලමු ඉනිම. දිනින් දින අලුත් වන දෙස් විදෙස් කෙලිබිමේ තොරතුරු එසැනින් ඔබ සමීපයට පිවිසෙන්න sporty.lk ක්‍රීඩා ප්‍රවෘත්ති වෙබ් පිටුවට www.sporty.lk විශ්වසනීය ක්‍රීඩා ප්‍රවෘත්ති වෙබ් අඩවිය. Seat Car Radials. The road is yours. .184 for 4. The game just dragging along. Ananda now just 105 runs behind Nalanda. So at the moment it doesn't look all that prospective in terms of a result. Dinitha has played a very determined 68 of 159 balls. 𝐓𝐡𝐞 on the other hand has looked good. He's made 21 of 28. And Osanda coming on, left arm medium pace. He's looked impressive. Was very good with the new ball. But I'll be very interested to see how well he does with the older ball, because it's a skill level that one needs to look at. Starts off with the delivery that is well pitched up. As I extend a very warm welcome to young master 𝐁𝐢𝐠 𝐁𝐢𝐿. Warm welcome to the commentary box, 𝐁𝐢𝐠. Thank you, Roshan sir. Thank you very much. Of course, Ananda College is still trailing 93 runs to win the first innings. I think that's something quite important in a big match like this, because always we only play two days. So most of the matches ends in a draw, and the team takes pride in who wins the first innings. So Ananda College would really like to chase this score down. But at the moment they're just knocking the ball into gaps. They're doing it in singles. They're not looking to take the bowling on. But then how would you, as an Anandian, how would you assess the game? Where is the game at the moment? I think it's with both sides right now, because Ananda can take it because they have 𝐓𝐶, who, as we spoke about earlier, who is a generational talent. He scored 92 in the last Battle of the Maroons encounter. You know, he's someone who can take this game deep. And if 𝐓𝐶 stays and Dinada, who's, as you said, plays this role of something like an anchor, I think Ananda could easily, top this first innings score by Nalanda. So you're looking more at a first innings score rather than an actual result? I mean, considering all the results we've had in the Battle of the Maroons over the past 20 years, I would say it's very unlikely that we'll get a result of this game. On the full, straight to the man at extra cover. You can understand what Osanda is trying to do. He's looking for some movement. But at the moment, bowling with an older ball, where the shine is off, bowlers have struggled. But one man that has really stood out as far as I'm concerned was Thisara, the Nalanda opening bowler. He was very good. He's got 2 wickets, I think, and bowled with good pace. Thisara had 1 for 58 in 13, but bowled his heart out. He bowled with a lot of good pace. And what I see in Osanda is that he's not expressed by any means, but he's trying to develop a skill, which is good. I mean, he honestly, when I look at him, and when I look at his action, I see a little bit. I mean, still a long way to go. I think I'm doing great injustice to the great man, Jamindar Vas, if I try to compare him. But I see certain areas, certain attributes to his action. If you look at the point of release, look at the delivery stride itself, looks a good prospect to me. Absolutely, Roshan. I mean, the Battle of the Maroons is always about finding new prospects and talents to, play in the international level and play for Sri Lanka, which is the ultimate goal. But as you spoke about earlier, Thisara, you said you were impressed by him the most. Another full delivery, this time straight to the man at cover.
no runs taken. As we continue our talk, of course. 185 for 4. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT Mobitel Fiber සම්බන්ධතාවයක් මිලදී කර SLT Mobitel Elite Club එකට join වෙන්න. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුණේ. ඕව මොනවාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් Anchor Noodle Shake. 185 for 4. It's a pretty hot afternoon. It's quite humid. I can tell you that the spectators have had no issues about it. They've had absolutely no concerns to the elements. They've been enjoying themselves in a big match. Kinore is all about enjoyment. I don't think it's the case with the current school boys, but when it comes to the older boys, that's the case. But as a current school boy, you're not in the stands, but you're up here, so you're missing out on the entertainment. Well, that's true, but you know, my priority is to serve my school, and you know, I'm here representing the broadcasting unit of Ananda College, so it's my duty to, rather than enjoy myself in a stand and you know, try to present an opportunity to bring pride to my school. And you know, the Battle of the Maroons, which is one of the most prestigious battles in school cricket in Sri Lanka. Right, you make a strong case, but I'm talking about a youth who's in school, who generally would look forward to a big match where they would let their hair down and you know, go out and be a little bit naughty. Well, you're not naughty, are you? No, not at all, not at all. I try my best not to be naughty. I've worked away on the onside. 186 for 4, and let's go down and join Viduranga and let's see whom he has. ඉන්දියා අපි සෝදානම් ඉරුත් ගෙම්ෂාන ආනන්ද නායකයා සමගින් කතා කරන්න. ඉරුත් මොකද හිතෙන්නේ මේ වෙනකොට කණ්ඩායමේ ඉන්න තත්ත්වය ගැන? ඇත්තටම දැන් ඉන්න තත්ත්වය ගොඩක් හොඳයි. මොකද 186ට කඩලු හතරක් යන හොඳ මේකක්. ඉතින් මේ වගේ පිච් එක හොඳ බැටින් ට්‍රැක් එකක් තියෙනවා. ඉතින් කොහොම හරි කරලා අපි ෆස්ට් ඉනිං එකක් දිනන්න තමයි ප්ලෑන් එක තියෙන්නේ. දැන් තව ඕවර 59ක් ඉතිරි වෙලා තියෙනවා. නාලන්ද කණ්ඩායමට ආපහු පන්දුවට පහර දෙන්න ඉඩක් දෙනවද නැත්නම් මේ විදිහටම ඉනිම අරගෙන යනවද? මේ විදිහටම යනවා. අපි ෆස්ට් ඉනිං එකක් ගහලත් අපි මුළු දවසම බැට් කරන්න තමයි ඕල් අවුට් එක. දැන් නයිට් වොච්මන් විදියට ආපු අශිංෂ නයිනායක ලකුණු 31ක් ලබා ගන්න සමත් වුණා. කොහොමද අශිංෂගේ මේ දායකත්වයේ මේ වගේ දෙයක් බලාපොරොත්තු වුණාද අශිංෂගෙන් නැත්නම් ඒකෙන් කොහොමද කණ්ඩායමට ලැබිච්ච වාසිය? අපි යාගෙන් එහෙම දෙයක් බලාපොරොත්තු වෙන්නේ. යා නයිට් වොච්මන් හැටියට ගියේ. අපේ එයා ඊයේ දවසේ ගහලා දුන්නා. අපි ඊට පස්සේ යාර කිව්වේ උදේ පටන් ගද්දි මුල් පැය පොඩ්ඩක් අපිට ගහලා දෙන්න කියලා. ඊට පස්සේ හිටියේ දිනද මල්ලිත් එක්ක. ඉතින් එයා ඒ දේ කරා. වයිස් කැප්ටන් ඩියුටි එක එයා කරා. ඉතින් එයා කණ්ඩායමේ උපනායක. ඒ වගේම බෝලින් පැත්තෙන් ගත්තොත් කඩලු 50ක් රැස් කරන් ඉන්නවා. ඉතින් ගොඩක් හොඳයි මේ වගේ ටීම් එක හොඳ පොසිටිව් තත්ත්වයක තියෙන එක කැප්ටන් වශයෙන් මම කියන්න ඕනේ. ඇත්තටම ගොඩක් සතුටුයි. දැන් නාලන්ද කණ්ඩායමේ ප්‍රබලම කඩලු දෙක මනෝපගේ සහ සදෙව්ගේ කඩලු දෙක ලබා ගත්තා. ඊට පස්සේ සජිත කැපී පෙනෙන ඉනිමක් ක්‍රීඩා කළා. සජිතගේ ඉනිම පිළිබඳව ඔයා කොහොමද දකින්නේ නායකයා විදියට? ඇත්තටම ඉතින් නායකත්වයේ ඉනිමක් දියත් කරා. මොකද එයා ආපු විදිය නෙමෙයි මුල් ටිකේ එයා ලකුණු රැස් කරේ නැහැ කියලා එයා ලොකු ප්‍රෙෂර් එකක් ගත්තේ නැහැ. ඉතින් එයාගේ හොඳ ඉනින් නම් මම ඇත්තටම ගොඩක් සතුටුයි. එයාගේ කරන්න ඕනේ ඉනින් එක නායකයා වශයෙන් හොඳ ඉනින් එකක් දියත් කරා කියලා තමයි. මේ විදිහට තමයි ඉරුත් ජිම්ෂාන් තරගය ගැන අදහස් ප්‍රකාශ කරන්නේ. අපි සූදානම් නැවතත් ප්‍රධාන විස්තර විචාරය සමගින් එකතු වෙන්න. රොෂාන් ඔබට අවස්ථාව. 193 for 4. That's the Ananda captain having a few words with Viduranga, just letting everyone know what he thought about how the game is and about the way forward. But both teams will be reasonably happy with what they have achieved. But in terms of a result, I think it's a long way off. 194 for 4. Yo Malli, I'm a pare kona katta vela. Baseka missing the for you walk eka tama. Taken at the car eka mage ride macha. Talk eka walk eka mama cool guy tama.
ඔහොම පොඩ්ඩක් ඉන්න අයියා මටද කතා කරේ ඇහුනේ නෑනේ කිසිම දෙයක් I wasn't listening හොඳේ වහනේ අපච්චිගේ fuel නිකන් වගේ take a bite real වෙන්න මේක potatoes රසේ ගන්න potatoes එක it's crunchy and real real light real ම snack එක දැන් සුපිරි රස තුනකින් 194 for 4, 55 overs. Dinada 71, 𝐤𝐿 28. Like the approach of 𝐤𝐿 in particular. He's looked good, he's looked to be aggressive, and he looks a well-organized player. Yes, definitely, Roshan. As we spoke about earlier as well, he's someone who's very talented and he's considered as a generational talent. But, you know, speaking about the result of this game, I feel like if both the teams want a result, they can enforce something. That is only if Ananda, I mean, it has to be a big risk if they actually want to enforce the result. So Dinada on strike. Edge, and what a brilliant catch. What an outstanding catch that is. That is a top drawer catch. Brilliant work indeed. Osanda gets his third wicket. Beautifully done. He drove Dinada to play at it. It was a wide delivery. An outstanding two-handed catch. That was a magnificent effort. Dinada just fell into the trap right away. Going for that expansive drive and straight to the hand of the fielder in the second slip. Look at this. It's a brilliant catch with both hands, as you mentioned, Roshan. The proper technique is there. Look, the Osanda is really elated about what's happened. They wanted this breakthrough. Can Nalanda crack this game open now? Dinada Athalage out for 71. 194 for 5. Niyamua obai apage, Niyamua obai, Niyamua obai ratatama. රටත් ඔබත් නවලොවට එතර කරන නියමුවා සිනෙක් උපාධියකින් එහා ලොවකට 194 for 5. That's a wicket Ananda wanted badly, but it's come a little bit too late. Rather, Nalanda wanted badly, but it came a little bit too late. Yeah, but 𝐤𝐿 is still there, so they would want to get him. He's the big fish. He can really cause some damage, but we have 𝐤𝐿 straight here, the wicket keeper of the team. But there's a lot of time that has been taken out of the game. We still have just 1.5 innings that is getting completed. 5 wickets down for Ananda, 194 for 5. 𝐤𝐿 is a new batter, trailing by 83 runs. What do you think Ananda should do? Do you think they look to declare? This is another look. Take a look at this. He was dragged, he was drawn to it, he played away from his body, but that was a magnificent catch. Slip catchers, two-handed, they're special. And that was what we saw. Outstanding catch. You got very less reaction time there, Roshan, and he absolutely judged it to perfection. Because if he was too early or too late, he would have absolutely spilled that catch. Yeah, timing is so perfect. So, and it was important that he went for it two-handed. He watched the ball. And slip fielders, some of them tend to watch the ball from the bowler's hand. Some of them tend to watch the edge of the bat. Well bowled. That's good thinking by this young man, Osanda. I've been impressed with the maturity of this young left-arm seamer, who's, I believe he's quite young. He's 15 or 16 years, I was told. 16 years, Roshan. So for someone as young as him, showing the maturity, showing the skill, and being the most successful bowler, 3 for 22, not just with the new ball, but also with the older ball. So that speaks something about the player's ability. Yes, definitely, you have type of bowlers that are very good in the power play, but just rains down as you go through the day. But you know, he's come back for his third spell, I believe, and he's taken a breakthrough. Right, time to go down and join Viduranga yet again. Let's see whom he has. අපි සෝදානම් නාලන්ද විද්‍යාලයේ කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු ප්‍රසන්න දහනායක මහත්මයා සමගින් කතා කරන්න. කෝච් දැන් මේ වෙනකොට තරගයේ පැවැත්වෙන තත්ත්වය ගැන මොකද හිතන්නේ? මේ තනතිරුවත් එක්ක මේ ක්‍රීඩකයන් ක්‍රීඩා කරපු ස්වභාවය පිළිබඳව කොහොමද දකින්නේ පුහුණුකරුවා විදියට?
තනතිරුව ඇත්තටම ප්‍රතිකරණයට හොඳ තනතිරුවක්. ඊයේ දවසේ අපේ ප්‍රතිකරුවත් හොඳට ක්‍රීඩා කරා. අද දවසෙත් දැන් ආනන්ද ප්‍රතිකරුවත් හොඳට ක්‍රීඩා කරගෙන යනවා. ඉතින් උණුසුම් තරගයක් මේක පන්දියවන්න දැනගන්න ඕනේ. ඉතින් පොඩ්ඩක් කඩලු ලබා ගන්න කොහොමද කියලා මේ අවස්ථාව. පන්දයවන්නට අභියෝගයක් මේ වගේ තනතිරුවක් කඩලු ලබා ගැනීම. ඒ අතර වාරයේදී මේ නයිට් කොච්මන් විදියට ආපු අශීෂ නයිනායකගේ ඉනිම කොහොමද කණ්ඩායමට තර්ජනයක් වුණේ? ඔහුට එරෙහිව මොන වගේ සැලසුමක්ද කණ්ඩායම ඇතුලේ සාකච්ඡා වුණේ? ඔව් අපි අද උදේ පාන්දර ඉතින් අපි කල්පනා කරා ඉතින් මේ නයිට් කොච්මන් ඉස්සරහට ගන්න කියලා. ඉතින් හොඳට ක්‍රීඩා කරගෙන හොඳට බැට් කරගෙන හිටියා ළමයා. මේ ක්‍රීඩකයා ඉතින් එතන තාපු දරිදාලම තමයි අපිට පොඩ්ඩක් පසුබෑමකට ලක් වුණේ මේ අවස්ථාවේ. දැන් අපි තව කඩලු දෙකක් ලබා ගත්තොත් අපිට ආයෙ තරගයට එන්න පුළුවන් වෙයි. දැන් සජිත කණ්ඩායම් නායකයා විදිහට සටන්කාමී ශතකයක් ලබා ගත්තා. ඒ වගේම ආනන්ද කණ්ඩායමේ දිනද අතලගේ කඩලු දෙකක් බිඳ වැටිච්ච වෙලාවේ ඊටාම සංයමයෙන් පන්දුවට පහර දීලා ලකුණු 71ක් ලබා ගන්න සමත් වුණා. මේ ක්‍රීඩකයන් දෙදෙනාගේ ඉනිම දෙක පිළිබඳව පුහුණුකරුවෙක් විදිහට ඔබ කොහොමද දකින්නේ? අපි ප්‍රතිකරණයේ ලකුණු අතර හිටිය ක්‍රීඩකයෙක් එයාගේ සජිත් පිතානගේ හොඳ තරග හොඳ ඉනිමක් ක්‍රීඩා කරා. ඊයේ ආනන්ද විද්‍යාලයේ පළවෙනි විකට්ටුව දවාගෙන ආයේ ප්‍රතිකරණයට ආපු අතලගේ ඉතාම හොඳ ඉනිමක් කරන් දැන් මේ මේ කලගෙන දැවී ගියේ. අපි යාගේ විකට් එක ගන්න තමයි සෑහෙන උත්සාහ කරේ. ඒක ලබා ගත්තා. ඉතින් අපි හිතනවා දැන් අලුතෙන් ආපු ප්‍රතිකරණයට ආපු විකට් දෙකක් ඉක්මනට ලබා ගන්න. දැන් මහා ක්‍රිකට් තරගයට දැවැන්ත ප්‍රේක්ෂක සහභාගීත්වයක් තියෙනවා. ඉහළ ප්‍රේක්ෂක ප්‍රතිචාරයක් මැද්දේ තමයි මේ ක්‍රීඩකයන්ට ක්‍රීඩා කරන්න සිදු වෙලා තියෙන්නේ. මේ දේවල් පිළිබඳව කොහොමද ක්‍රීඩකයන් පාසල් ක්‍රීඩකයන් තමන්ගේ ඔළුව හදා ගන්න ඕනේ සහ පුහුණුකරුවෙක් විදිහට කොහොමද මේ ප්‍රේක්ෂකයන්ගෙන් ලැබෙන සහයෝගය දකින්නේ? අතන අපේ ලිග් මැච් එකේ ක්‍රීඩා කරන ක්‍රීඩකයන් 7 දෙනෙක් අලුතෙන් ක්‍රීඩා කරනවා මේ අවස්ථාවේ. මේගොල්ලන්ට අලුත් අත්දැකීමක් තමයි මෙතන මේ මෙතර විශාල ප්‍රේක්ෂකයන් ඉදිරියේ සෙල්ලම් කිරීම. නමුත් ඉතින් පෞගේ සමානයක් ඇතුළත අපි මේගොල්ලන්ව පෝලු කරෙත් මේ කටයුත්තම තමයි. ඉතින් අනුග්‍රහයකින් විශාල අනුග්‍රහයක් දක්වා අපේ කණ්ඩායමට ඇතුළම ඉතින් පීඩනයක් ඇත්තේ ළමයි හතර සෙල්ලම් කරගෙන යනවා ඉතින්. දැන් බොහොම ස්තුතියි නාලන්ද කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු ප්‍රසන්න දහනායක මහත්මයා සමගින් අපි මේ විදිහට කතා කළේ. නැවතත් අපි සම්බන්ධතාවය ලබා දෙනවා ප්‍රධාන විස්තර විචාරය වෙතට. Thank you Viduranga. 196 for 5. Nalanda looking for breakthroughs. They're looking for wickets. Don't forget, Nalanda made 277 with a magnificent 100 by the captain Sanithu Vijayratna. Off spinner. He looked impressive, I must say. He got a lot of turn. He's gone for a few runs, but he looked like someone who could get some penetration and get wickets for Nalanda. He's the one who's taken the wicket, the other wicket for Nalanda out of the after the seam. I mean, as I was saying, Roshan, Sanithu, he's the one who's taken the wickets for Nalanda, except for Vasanda and so Vasanda and Thisara have done most of the heavy lifting, and Sanithu's also chipped in. And I think the reason that he's backing to the attack here is that Nalanda skipper now wants to build pressure all around. At the same time, give some rest to the bowlers, the seamer bowlers who's been, working their tail hard today. Now this is unnecessary. We're just having an intruder. This is highly unnecessary. We're having not one but two. Something that both teams can do without. They all say this is a part of March Madness, but as you said, it's really not necessary at all. Absolutely. This is a waste of time. The old boys, we do understand that they are very, what should I say? Well, passionate is not the word I'm searching for, but I know that they are all excited and they are here and they're enjoying themselves. But then I think the enjoyment should be outside the boundary, not on the boundary. Let the cricketers do what they have to do. Now this is unnecessary. This is highly unnecessary because it's holding up play. And you're just breaking the concentration of a batter
who is on 29 of 41 balls and looking good. Now somebody needs to do something about this. Nobody seems to be getting involved, and he's taking his time. Both of them, they're taking their time. Now the prefects, the law enforcement should get involved and just make sure that such acts are stopped immediately. We do understand the enjoyment, we do understand the involvement of old boys, but then that should be outside the boundary. Thankfully they're off, so cricket can start, but then this was unnecessary. You spoke about something really interesting, Roshan, about how it breaks the concentration of the batsman. Because now, especially if you look at 𝐓𝐡, he's going in a rhythm and he's striking it really well. He's got 29 of 42, so something like that. Oh, good shot down the leg side, just nudges it away. It will run down to the boundary for 4. As we keep appreciating 𝐓𝐡, he collects another 4 and moves Sri Lanka up to moves Ananda College, my apologies, to 200. Were you thinking of what he might achieve when you said Sri Lanka? Are you visualizing him playing for Sri Lanka? At this rate, I'm pretty sure he will. Oh, good. He's still 16 this year, so 3 more years of Battle of the Maroons encounters. And let's focus on this young man. Nicely worked with the turn. The 200 is up for Ananda. So 200 for 5. He looks a well-organized player. He looks a sensible player. And to me, he shows a lot of maturity as a batter. That shot, never looking to play it against the line of the ball, against the turn of the ball, but instead going with the turn. And quite aware of these areas that he could score. The question is, does he have anything behind the line? To me, it doesn't appear that way. You need to have something behind the line. The line belongs to the umpire. Now 𝐁𝐢𝐠 on strike, the left-hander with a slip-in for the off-spinner. This time from round the wicket. Again, a fairly friendly delivery. Couple of runs here. They'll be happy with 1. we talk about the maturity of 𝐓𝐡, and I feel like we can see how he'll operate in the next few overs, because 𝐁𝐢𝐠 is just new to the crease. Whether he's gonna have 𝐁𝐢𝐠 face the pressure, or will 𝐓𝐡 absorb it and let 𝐁𝐢𝐠 settle in and play his game. Because for any batsman, settling in the pitch, understanding the conditions, assessing the conditions is very important. Another single, it ends the over. 204 for 5. And Viduranga has been busy. And once again, let's join him. ඇතැම් අවස්ථාවලදී පාසල් මහා ක්‍රිකට් තරඟවල අපි මේ අසුන්දර ප්‍රේක්ෂක ආක්‍රමණයන් දකිනවා. හැබැයි බොහොම සුන්දර ප්‍රේක්ෂක ආක්‍රමණයන් දෙකක් තමයි අපි දැක්කේ. අපි කතා කරන සෝදානම් ආනන්ද විද්‍යාලයේ කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු ජනුදික ශ්‍රියාපාල සමගින් 2003 අවුරුද්දේ ආනන්දය ජයග්‍රහණය කරනකොට ඔබ එහි සමාජිකෙක්. එදා ලැබිච්ච ප්‍රේක්ෂක ප්‍රතිචාර සහ අද මේ තරගයේ ලැබෙන ප්‍රේක්ෂක ප්‍රතිචාරය පිළිබඳව මොකද හිතෙන්නේ ක්‍රීඩකයෙක් විදියට සහ දැන් අද පුහුණුකරුවෙක් විදියට? 2003 මම හිතන්නේ ක්‍රවුඩ් එක ඉන්නේ නැති 3000ක් විතර. නමුත් අද ගත්තොත් මම හිතනවා ක්‍රවුඩ් එක 13000ට වැඩි ප්‍රමාණයක් ඇවිල්ලා ඉන්නවා. ඉතින් පාසල් ක්‍රීඩකයෙක්ට මේ වගේ ක්‍රවුඩ් එකත් එක්ක සෙල්ලම් කිරීම ලැබීම ඉතාමත් හොඳ අත්දැකීමක් ඔහුගේ ඉදිරි ක්‍රිකට් ජීවිතේට. දැන් මේ වගේ ප්‍රේක්ෂක පිරිසක් මැද්දේ මේක එක පැත්තකින් ලොකු පීඩනයක්. මේ වගේ පීඩනයක් මැද්දේ සදෙව් සහ මනූප මන්මිත නාලන්දේ හොඳම පිතිකරුවන් දෙදෙනා දැවී ගියාට පස්සේ සජිත ක්‍රීඩා කරපු ඉනිම පිළිබඳව ඔබ කොහොමද දකින්නේ? ඔව් ඇත්තෙන්ම සජිත ඉතාමත් හොඳින් ක්‍රීඩා කරා. ඔහු ඉවසිලිමත් ලෙස ඔහු හොඳින් ක්‍රීඩා කරා. මොකද බිග් මැච් එක 100ක් ගන්නවා කියන්නේ ලේසි නෑ. ස්පෙෂලි මේ වගේ 13000ක් විතර ඉන්න ක්‍රවුඩ් එකක් එක්ක මං හිතන්නේ ඔහු හොඳින් ඒ ප්‍රෙෂර් එක හැන්ඩල් කරගෙන ඔහු හොඳින් ක්‍රීඩා කරා. දැන් ආනන්ද නාලන්ද සුලෝහිත සංග්‍රාමයේ ඇතුලේ අපි මේ තරගකාරීත්වය වගේම සහෝදරත්වය අපේක්ෂා කරනවා. පුහුණුකරුවෙක් විදිහට මේ කණ්ඩායම් දෙකේ ක්‍රීඩකයන් මේ තනතිරුව තුළ ක්‍රීඩා කරපු විදිය පිළිබඳව ඔබ සෑහීමකටපත් වෙනවද? මොනවද මේ කණ්ඩායම් දෙකේ ක්‍රීඩකයන් තව හදාගන්න ඕනේ අඩුපාඩු තියෙනවා නම්?
ඔව් ඇත්තරම ආනන්ද නාලන්ද දෙකම හොඳින් ක්‍රීඩා කරා. මොකද නාලන්දය සෙල්ලම් කරා 277ක්. ඒකට පිළිතුරු ලෙස අපි දැනට 204යි විකට් 5කට. ඉතින් මම හිතනවා පිටිකරුවන් වශයෙන් දෙගොල්ලම පාසල් දෙකම හොඳින් ක්‍රීඩා කරා කියලා. හොඳයි. ඉතින් මේ පිළිබඳව අපි තවදුරටත් ඉදිරියේදී කතා කරන්න සූදානම්. මේ තරගය පිළිබඳව නැවතත් අපි සම්බන්ධතාවය යොමු කරනවා සජීව විස්තර විචාරයට. බොහොම ස්තුතියි කෝච් අපිත් එක්ක එකතු වුණාට. හොඳයි බොහොම ස්තුතියි ඒ විදුරංග ගුණසේකර ක්‍රික් විදු පාසල් දෙකේ පූර්ණකරුවන් එක්ක ලකුණු සංඛ්‍යාව ලකුණු 205යි කඩලු 5යි 58 වන පන්දු වාරයේ ක්‍රියාත්මක වන්නේ කැලම් ශ්‍රීමාල් දැන් අපිත් එක්ක. අනිවාර්යෙන් කියන්නේ විකට් ලබා ගත්තොත් මම හිතන්නේ ප්‍රතිඵලයක් පිළිබඳව නම් මට කිසිම විශ්වාසයක් නැහැ. කෙසේ වෙතත් ආනන්ද කණ්ඩායම ඉතින් සාමාන්‍යයෙන් ප්‍රේක්ෂක ජනකායත් ප්‍රධාන වශයෙන් බලාපොරොත්තු වෙන එක කෑල්ලක් කොටසක් තමයි තරගයේ ජයපැතුමින් තොරව හමාර වීම. සාමාන්‍යයෙන් ආනන්ද නාලන්ද තරගාවලියක එහෙම නැත්නම් සුරෝහිත සංග්‍රාමයේ දක්වන ලැබෙන විශේෂත්වයක්. කියන්නේ ඒගොල්ලෝ දිනු අපිත් දිනු. ඒගොල්ලොත් පරාදයි අපිත් පරාදයි. ඒත් අපි දෙගොල්ලොම එකයි කියන වචනය පාවිච්චි කරන්න. හැබැයි උපරිමයෙන් ඔව් එකිනෙකා Tamanගේ සතුට බෙදා ගන්න සෞදිය පුරන අවස්ථාවක් හැටියට මම මේක දකින්නේ. ඔව් ඒ කියන්නේ අවුරුද්දකට පස්සේ මුණ ගැහෙන හිතවත්කම් ඒ කියන්නේ අවුරුදු 11ක් අවුරුදු 13ක් ජීවන කොටස්කාරය වෙලා හිටපු මේ අය හම්බුනාම මේ අවුරුද්දේ කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඊට පස්සේ මේ අවුරුද්දේ මේ දවස් දෙක හම්බුනාම මේ දවස් දෙක ගැන තව අවුරුද්දක් විතර කතා කරන්න පුළුවන්. කුවේර චරිත බවට පත් වෙනවා. විශේෂයෙන් කුමාර චරිත හැටියට පටන් ගත්ත බහුතරයක් ආනන්ද නාලන්දේ වර්තමානයේ කුවේර චරිත බවට පත් වෙනවා. විශේෂයෙන්ම ලංකාවේ හැම ශේෂ්ත්‍රයකදීම ගත්තාම මේ පාසල් දෙකේ පුදුම නියෝජනයක් තිබෙනවා. උදාහරණයක් මේ කියන්නේ අපි ගත්තොත් ත්‍රිවිධ හමුදාව ගත්තත් බොහෝ චරිතය ඉන්නවා. ලංකා ව්‍යාපාරික ශේෂ්ත්‍රය ගත්තත් දේශපාලන ශේෂ්ත්‍රය ගත්තත් මහා චරිත නිර්මාණය කරපු මම කිව්වේ මේ සංස්කෘතික බලකණු දෙකක් මේ පාසල් දෙක. නිකම්ම නිකන් නෙවෙයි. ඒව තමයි මේ හරහා වැඩි දියුණු වෙන්නේ අලුත් වැඩියා වෙන්නේ. ඔව් හොඳ පන්දුවක් අතරතුරේ. විස්තර විචාරයේ මේ තරගය පිළිබඳව එතරම් කතා නොකරන්නේ කියන ප්‍රශ්නාර්ථය සමානලට ඔබට පැනනගිනවා ඇති. සාමාන්‍යයෙන් න්‍යායාත්මකව තරගයේ මුකුත් වෙන්නේ නැත්නම් කිසිම සිද්ධියක් නැහැ මේකේ. පැහැදිලිව නමුත් පෙනෙන දේ සහ ඉස්මතු වෙන දේ තමයි අපි කතා කරන්නේ. කතා කළ යුත්තේ විශේෂයෙන්ම කෙසේ වෙතත් මේ තරගයේ අවසාන ප්‍රතිඵලය පිළිබඳව නෙවෙයි අවසාන ප්‍රතිඵලය පිළිබඳව යම්කිසි ඉඟියක් හැමෝටම තියෙනවා ඇති ක්‍රිකට් ක්‍රීඩාව පිළිබඳව මොකක් හරි හැඟීමක් තියෙන කාට හරි. ඔව්. එහෙම නැතුව මේ ඒ අතරතුරේදී ඒ වෙනුවෙන් මේ කාලය කැපකොට ඔබට විශේෂ යමක් අපිට කියන්නට හැකි නම් ඒ තමයි මේකේ තියෙන වැදගත්කම ආනන්ද නාලන්ද කියන මේ විශේෂ ශ්‍රී ලංකාවේ සංස්කෘතියත් එක්ක. විශේෂයෙන් මේක තමයි මේ ක්‍රිකට් නිමිති කරගත්තු විවිධ දේ තිබෙන ඉසව්වක් හැටියට මේ මහා ක්‍රිකට් තරඟ කොතන ක්‍රියාත්මක කරත් හඳුන්වා දෙන්න පුළුවන්කම තිබෙනවා. අද දවසේ අපි දැකපු හොඳම උඩ පන්දු රැක ගැනීම තමයි මේ දිනදව දවා ගැනීම සඳහා ඔසන්දගේ පන්දුවක් තමයි මනුප රැකගත් උඩ පන්දුව. මා විශ්වාස කරනවා මේ තරගයේ අපි දුටු හොඳම උඩ පන්දුව ගලි දෙස ඉඳිමින් දකුණු පසට පනිමින් Tamanගේ දෙයත්තම පන්දු වෙත යොමු කරමින් ඔහු රැකගත්තේ. ප්‍රබල ඉල්ලීමක් නමුත් පැහැදිලි අවුට්සයිඩ් ඔෆ් ස්ටම්ප් තමයි පතිතය පිච්චුනේ නමුත් ලකුණු 4ක්ද නැහැ. පසුපස පාදයේ යාන්ත්‍රයෙන් ගෑවි පන්දුව යන්නේ. හැබැයි පාදයේ මෙහා පැත්තෙන් ඉනිතුන පේනවා. ඒ කියන්නේ පැහැදිලි පිටින් ඉන්නේ පිටට යන පන්දුවක්. ඕවර් 58ක් සායික් පන්දුවක් අවසානයේ ලකුණු 207යි මෙන්න බාන වෙන්නේදී. හැබැයි හොඳ උත්සාහයක්. තාමත් සජිත ඒ උත්සාහය අතහැරලා නැහැ. හොඳ තියුණු දංකයවීමක් කිසිම දංකයවීමක් ලබා ගන්නට බැරි තනතිල්ලක මෙවැනිදී කිරීම සම්බන්ධයෙන් මේ තමයි අභියෝගය. මේ තමයි ජයග්‍රහණය කළ යුත්තේ. අද පසුපාදයෙන් ක්‍රීඩා කිරීමක් විශේෂයෙන්ම බැක් ෆුට් ඩිෆෙන්සිව් පහරක්. සජිත ලකුණු 13යි තාම ලබා දී තිබෙන්නේ. ඔව් පිටිකරණයේදී ශතකයක් ලබාගත් පිටිකරුවා. මේ තරගයේදී එතනට යන්න පුළුවන් කෙනෙක් හිටියයි තමයි දනිද. නමුත් ඔහුගේ දැවියාමත් එක්ක ඒ බලාපොරොත්තුවත් මාගේ හැරුණා. කිත්ම තාමත් වයස අවුරුදු 15ක 16ක ලාබාල ක්‍රීඩකෙක් ගිය අවුරුද්දේ ක්‍රීඩා කළා. එතකොට අර ඉස්කෝලේට කොටකල් සංගදින වයසේදී
මේ අවුරුද්දට මේ දික්කල්ස මැදගෙන පාසල් යන්නේ. ගිය අවුරුද්දේ ලකුණු 90ක් වාර්තා කළා. ශතකය හිමි වුණා. මේ අවුරුද්දේ බැරුණත් තව අවුරුදු 2-3ක්ම තියෙනවා කිත්මට. ඒ කියන්නේ විශාල ක්‍රිකට් ආයෝජනයක් කිත්ම කියලා කියන්නේ. කිත්ම විධානපතිතුමා. ආනන්දයට තව ලකුණු 70යි අවශ්‍ය වෙන්නේ. නමුත් ඒ නෙවෙයි වැදගත් වන්නේ. නාලන්ද කණ්ඩායමට තව එක විකට්ටුවක් තව ඕවර් 3ක් වගේ කාලයක් ඇතුළත ලබා ගන්න පුළුවන් වුණොත් තරගය සම්පූර්ණයෙන් වෙනස් වෙනවා දිනේෂ්. හැබැයි ඒ ප්‍රතිඵලයකට යන්න තියෙන ඉඩකඩ නම් ඉතාමත්ම සීමිතයි කියලා. මොකද එහෙම වුණා ඊට පස්සේ ඕන් පෙරලා පන්දුවට පහර දී යුතුයි. දැන් මෙතනින් තව කඩුලක් විදිහට තව කඩුල 4ක් තියෙනවා. ඒ කඩුල 4 තව පැය භාගයක් ගියා කියලා කියමුකෝ. ඊට පස්සේ තේපෙන් පානේට පොඩි වෙලාව ඉතුරු වෙන්නේ. තේපෙන් පානෙන් පස්සේ ඔවුන් කොච්චර ලීඩ් එකක් තියන්න ඕනද? අනිත් ඒකලා මේ කඩුල්ලේ මේ විකට්ටුවේ ආපහු කඩුළු 10ක් දවා ගන්න මේ හැන්දෑවරුව ඇති වෙයිද? අපි දවල් කතා බහේදීත් විමසුවාම සුපුන් මගෙන් මගේ ප්‍රතිඵලයකට යන්න පුළුවන්. අඩුම තරමේ රෑ 10 වෙනකන්වත් මැච් එක යන්න ඕනේ. හැබැයි ඒ කාලේ මංජුල තේනුවර වගේ පන්දු යවන්නේ හිටියොත් එක ඕවරේට විකට් 4ක් ලබා ගන්න පුළුවන්. කිසි කෙනෙක් ගැන විශ්වාසයක් නැහැ. තමන්ම එක කඩුල්ලෙන් නැත්තම් LBWs කර ගන්න පුළුවන්. අර ඒ වගේ මිස්ට්‍රි යමක් සිද්ධ වෙන්න ඕනේ. ඔව්. ඇදහිය නොහැකි නිතර සිදු නොවන දෙයක් සිදු වෙති 59ක් අවසන් ලකුණු 210යි කඩුළු 5යි. Seat Car Radials. The road is yours. ලකුණු 210යි. අද දවස ආරම්භ කළේ ලකුණු 55කට කඩුළු 2ක් වශයෙන් තිබියදී ඊයේ 277ක් ලබා ගත්තා. නාලන්ද විද්‍යාලීය කණ්ඩායම මේ තරගයට දවස් දෙකක් මදි වගේ. පැහැදිලි වෙදිනවල සාකච්ඡා වෙමින් තිබෙනවා මේ දවස් 3 පිළිබඳවත්. ට්‍රොයි පහර නවතනවා. පොඩි ප්‍රශ්නාර්ථයක් තියෙනවා. ඒ කියන්නේ මම හිතන්නේ ඒ දවස් දෙකමයි. ඒකට හේතුව ඒ දවස් දෙක ඇතුළතදී අපි ප්‍රධාන වශයෙන් මේ තරගය කරේ ඊළඟට ජාත්‍යන්තර මට්ටමට ජාතික ක්‍රීඩකයන් තෝරා ගැනීම. ඒ ඔස්සේ දැන් අපි දැක්ක පැහැදිලිවම සජිත් විතානගේ වගේ ක්‍රීඩකෙක් දෙනව 10ක් මැද ශතකයක් ලබා ගැනීමේ ඒ පීඩනය කොහොමද දරාගත්තේ කියන එක. එයයි සොයන්නේ. කෙටි පන්දුවට ඉතාමත්ම හොඳින් පසපස පාදයට බර දෙමින් එල්ල කරනවා පන්දු පහර ලකුණු 4යි. කිත්මන් ඔහු ටිකක් අර සරුසාර ඉනිමක් පන්දු 54ක් තුළ ලකුණු 41ක් ලබාගෙන. දැන් මා විශ්වාස කරනවා බොහෝ විට මේ තරගයේ මෙතන එහාට තිබෙන්නේ පෞද්ගලික දක්ෂතා පිළිබඳව වන ගණනය කිරීම. ප්‍රේක්ෂකයන් වෙනුවෙන් ක්‍රීඩා කළ යුතුයි. හැබැයි ඒක කරන්න පුළුවන් පිටිකරුවන්. මොකද ක්‍රිකට් අර WG ග්‍රේස් දැවි ගියාම ඔහු කිව්වේ මේ ඇවිල්ලා ඉන්නේ විකට් කරනවා බලන්න නෙමෙයි. ඔව්. පිටිකරුවන් තමන්ගේ බවට තරගයේ පත් කරගෙන ප්‍රේක්ෂකයන්ගේ ජනප්‍රියම ක්‍රීඩකයා බවට පත් වීම සඳහා හොඳ පන්දුවක් ඒ අතරේ. ඒක විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන. කුත් පන්දුව ෂෝට් පිච් පන්දුව ඊට කුල් පහරක් එල්ල කරා. හරි. කමක් නැහැ. ඔව්. ඔසඳ තමයි මුල් කඩුළු දෙකටම හිමිකම්. ඒ ඉතාමත්ම හොඳ පන්දුවක් ඒක. ඒක කඩුලක් දවා ගැනීම සඳහා සැහැණ අයිතියක් තිබුණු පන්දුවක්. එනන්තර මේ කඩුළු මුවා කැමේ වරදට හසු වුණු අවස්ථා දෙකේදීම මුල් කඩුළු දෙකම බිඳ වැටුනේ ඒ ආකාරයෙන් මෙන්න විශිෂ්ට උඩ පන්දුව. ඉතාමත්ම හොඳ උඩ පන්දුවක් දෙනව රැකගත්තේ. එහෙම තමයි ඔසඳ තමන්ගේ කඩුළු තුන සම්පූර්ණ කළේ. විනිශ්චයකරුවන්ට වැඩ කරන්න අවස්ථාවක් තියෙනවා. ඒ කියන්නේ එකෝ ඇඟිල්ල ඔසවන්න ඒ තමයි වඩා වැදගත්ම කාර්යභාරය. බක්කීමක් සහ විනිශ්චයකාරවරයෙක් කියන එක නිවැරදිව තීන්දුව කරලා හරියට ඇඟිල්ල එසවීම. අනිත් එක තමයි නැත්තම් ඉතින් සාමාන්‍යයෙන් වයිට් පන්දුවක් නෝ බෝල් පන්දුවක් සහ ඕවර් ගණනය කිරීම. ඔව් මෙන්න පන්දු පිටි යම් වෙනසක් සිදු කරනවා. බෑක්වර්ඩ් පොයින්ට් දෙසට ක්‍රීඩකයෙක් ස්ලිප් ක්‍රීඩකයෙක් ගලී දෙසට බෑක්වර්ඩ් පොයින්ට් ෂෝට් එක්ස්ට්‍රා කවර් එක්කම මිඩෝ
පිට ඉන්න තාප්පයක් මැද්ද වගේ. හැබැයි හරිම පිටිකරුවට පුළුවන් ওই තාප්පෙ මැද තියෙන තනි ගඩොලකින් මැද්දෙන් රිංගගෙන යන්න. ස්වීපර් කව හිට පඳුරක් ඉන්නේ කරඳවා තිබෙනවා. හරියටම පායින්නේ ඉන්නේ පඳුරක් ඉන්නම් දෙදෙනෙක් විතර. පන්දියවන්නාගේ අන්තයෙන් බැලුවාම ඔහුගේ වම් පසින් තමයි පඳුරක් ඉන්නම් 7 දෙනෙක් ඉන්නේ කඩුරක් ඉන්නත් එක්ක. පොඩි වාමාංශික පඳුරු පිටියක් සකසලා තියෙනවා. හැබැයි ඔසදගේ පන්දු යැවීම කෙතරම් ඉකොනොමිකල්ද කියන එක. ඒ කියන්නේ ඔහුගේ ඕවර් මේ 14 වෙන්න යවන්නේ විකට් 3ක් ලබා ගන්න තිබෙන හැබැයි දීලා තියෙන ලකුණු 29යි. ඒකයි වැදගත්. අනිත් එක තමයි විනිශ්චයකාරවරුන් සම්බන්ධයෙන් කතා කරන්නේ කුමා ධර්මසේන නැමැති අද්විතීය විනිශ්චයකාරවරයා බිහි වෙන්නේ ආනන්ද නාලන්ද දෙවිදුහලේ. ලෝකයේ අංකයේ විනිශ්චයකාරවරයා තාමත්. ඒක කිසිවෙක් අමතක නොකළ යුතුයි. කුමා ධර්මසේන නැමැති අද්විතීය මිනිසා විනිශ්චයකාර ක්ෂේත්‍රයේ අංකයේ ලෝකේ ලංකාව නෙමෙයි ශ්‍රී ලංකාව නෙමෙයි ලෝකයේ අංකයේ විනිශ්චයකාරවා බිහි වෙන්නේත් ආනන්ද නාලන්ද දෙවිදුහලෙන් නාලන්දාව නියෝජනය කරපු කුමා ධර්මසේන. ලෝක කුසලානය ක්‍රීඩා කළ ක්‍රීඩකයෙකු හැටියට ක්‍රීඩා කළ විනිස්තෘවරයෙකු හැටියට විනිශ්චය කළ ලෝකයේ පළමු යන්න. ඊට පස්සේ පෝල් රයිෆල් ඉන්නවා. 215යි කඩලු 5යි පන්දුවර 60ක් අවසන්. දැන් සිසිල් පෙන් පානේ සදා තරගය මදකට නතර කරන මොහොත. සීමාවෙන් එහා සේවයට කැපවෙන රාජ්‍ය සේවයෙන් නියුතු සහ විශ්‍රාමික ඔබට පිදෙන SLT මොබිටෙල් උපහාර සුවිශේෂී අවම ගාස්තුවකට පසුගෙවුම් පැකේජ් දෙකක්ම. අපි අද ගමු ස්කොට්. 1 2 come on. Get a life at 300 Mbps. දැන් ලංකාවේ වේගවත්ම සහ පුළුල්තම හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් ජාලය වන SLT මොබිටෙල් ෆයිබර් සමග 300 Mbps වේගයෙන් ජීවිතේම හොඳින් සතුටින් නිගමනය. Uncle, you keep getting fitter by the year, no? Give me a 5, puta. Uncle, every year a new one, no? Give me a 5, puta. Every year, you're happening, no, uncle? Give me a 5, puta. Sri Lanka Insurance Speed Investment gives you an increase of 5% to the sum assured every year. So you take home the extra earnings plus bonus at maturity with your life insurance. Sri Lanka Insurance Speed Investment. Give a high five to life. Radials. The road is yours. Power up your morning with a round of golf. Savor the golf resort life at our deluxe golf villas. Enjoy a dip in your own private pool. A dynamic resort life with 50+ activities. Designed by renowned architect Philip Weeraratne. Canterbury Golf Villas, Piliyandala, Karthadua by Homeland Skyline. Call 070 388 888 for details. Hey, have you heard about Z? Z. We KYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the digital youth account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Emmerich. Experience the world.
නැවතත් ඔබ සජීවීව කොළඹ SSC ක්‍රීඩාංගණයට 94 වන සුළු සංග්‍රාමය ක්‍රියාත්මක වන දෙවන සාවසන් දිනයට ලකුණු 215යි කඩලු 5යි තරගයේ ප්‍රථමයෙන් පන්දුර පාර දුන්නේ නාලන්දා විද්‍යාලය. ඔවුන් ලකුණු 277ක් කඩලු 8ක් වශයෙන් තිබෙදී තමන්ගේ ඉනිම අක්කිට වන්නට තීරණය කළා. කෙනුල්ට ලකුණු 4යි. ඒත් එකම කිත්ම විධාන පත්වෙන ලකුණු 42ක් ලබාගෙන සජිත විතානගේ කණ්ඩායමේ නායකයා. ලකුණක් නැහැ. මේ සිසිල් පැන් පානයට තරගෙන නතර කරාම දිවා විවේකයට තේ පැන් පානයට අන්නේ එතකොට තමයි සම්පූර්ණයෙන්ම ක්‍රීඩාංගණය බාර ගන්නවා අතිරේක විනිසුරුවරයා. සිව්වන විනිසුරුවරයා කියලා සමහරව කියනවා. දැන් තුන්වන විනිසුරුවරයෙක් ඉන්න නිසා මොකද අතිරේක විනිසුරු තමයි හරිම යෙදුම සජීව ප්‍රනාන්දු තමයි වැඩ කරන්නේ. මේ සිසිල් පැන් පානය අතරතුරදී මොනවද සිද්ධ වෙන්නේ? බලමු. තනතිරුව බ්‍රෂ් කරනවා, මැකී ගිය ඉරි ටික නැවත වතාවක් අඳිනවා. කොයි කොතරම් තදට බ්‍රෂ් කරනවද නැද්ද කියන එක අධීක්ෂණය වෙනවා අනිවාර්යෙන්ම අතිරේක විනිසුරුවරයා හරහා. ඔහු තමයි ක්‍රීඩාංගණේ බාර ගන්න තරගයක් නතර කළ හැම වෙලාවෙම. දෙපිලේ කණ්ඩායම් දෙකේදී ඉන්න පුහුණුකරුවන් සහ සියල්ලෝම හැබැයි දැඩි අවධානයකින් ඒකෙහි පසුවන්නේ. ඒක විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන. මේ ක්‍රිකට් කියන්නේ පිටිය මැදට ගිහිල්ලා එන පන්දුවට පහර දීමක් පමණක් නෙවෙයි. වෘත්තීය මට්ටම කියලා කියන්නේ මෙතනින් එහාට අයියෝ උන්ට බෑනේ උන්ට විකට් ගන්න බෑනේ ඕ සාමාන්‍ය අපි ඔය වර්තමානයේ ඉන්න කියන්නේ පන්දුව 4 රවුන්ඩ් කියලා දන්නේ නැති පිරිසක් ඉන්නවනේ විවේචනය කරන ਵਿਚාරය කරන බරපතල විදිහට ලියන්නේ. ඔව් හැබැයි මේක සංකීර්ණ ක්‍රීඩාවක් වර්තමානයේ කුවේර වෘත්තියක්. ඒක මතක තබා ගත යුතුයි. ලෝකයේ මේ වෙන විට මේ ප්‍රවණතාව ඒ කියන්නේ මෙතන ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක් දිහා බලන් ඉඳලා IPL වනසන ඉන්දිය ප්‍රීමියර් ලීග් එකකින් කතා කරන්න පුළුවන්. මොකද ඔවුන් ඒ තරම් ඒ කෙරෙහි දැඩි කියන්නේ වාණිජමය අවධානයකින් සිටිනවා. ඒක විශේෂයෙන්ම අපි මතක තබා ගත යුතුයි. අපෝ ඒකට යන්න බෑ කියලා කිව්වොත් එහෙම අපි පහු වෙනවා. ඒගොල්ලෝ ගිහිල්ලා ඉවරයි. අනිවාර්යයෙන්. ආනන්දයයි නාලන්දයයි විශේෂයෙන්ම මේ ආදිශිෂ්‍යයන් මේ කළමනාකාරීත්වය මේ සංවිධානාත්මක තත්වය ඒ හැමෝම ඒ ජාත්‍යන්තරත් එක්ක වැඩ කරන අය ගනුදෙනු කරන අය නෙමෙයි. ජාත්‍යන්තරය පිළිබඳව ක්‍රිකට් ක්‍රීඩාවේ තිබෙන ස්වරූපය සහ ඒ යාවත්කාලීන වෙන විදිහ පිළිබඳව ඒ කියන්නේ නිමිති දකින පිරිසක් බව විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන. ඒකේ ලෝකයේ ඉන්න විශාලම පිරිස අතර ශ්‍රී ලංකාවේ ඉන්න විශාලම පිරිස අතර වර්තමානයේ ශ්‍රී ලංකාවේ ඉන්න තීරණාත්මක කණ්ඩායම ආනන්දේ සහ නාලන්දේ. උදාහරණයට ශ්‍රී ලංකා ක්‍රිකට් පාලක මණ්ඩලයේ වර්තමානයේ සභාපතිවරයා ශම්මි සිල්වා. එයා ඇවිල්ලා නාලන්දා විද්‍යාලීය කණ්ඩායම නියෝජනය කරපු නායකත්වයේ දරපු ක්‍රීඩකයෙක්. ඔවුන් දුරදක්නා විදිහත් එක්ක එකඟ නොවීමට හේතු තිබෙන්නේ ඒ පිළිබඳව තිබෙන නුගත්කම සහ ඒ වපසරිය බව විශේෂයෙන්ම එකෙන්ම අවධාරණය කළ යුතුමයි. ඔව්. ඒ කියන්නේ ක්‍රීඩා ආර්ථිකය කියන එක අද කාලේ අත්හරින්න පුළුවන් එකක් නෙවෙයි. හොඳම උදාහරණය ඉන්දියාව ගත්තොත් ක්‍රීඩාව ආර්ථිකයට මොනතරම් බලපෑමක් කළ හැකිද කියන එක හොඳින් තේරුම් ගත්තු රාජ්‍යයක්. ඒ කියන්නේ ක්‍රිකට් විතරක් නෙවෙයි. මම දකින්න ඔවුන්ගේ ප්‍රෝ කබඩි නමින් කබඩි තරගමාලාව. ඒකේ ෆ්‍රැන්චයිස් කියන්නේ හිමිකරුවා ඓශ්වර්යා රායි එකක හිමිකාරණය. කබඩි. අපි කබඩි ගුවම ඕක පහසු වෙන අතහරින එක. හැබැයි ලස්සන කැමරා කෝණ විවිධ ඩිජිටල් ඒ කියන්නේ තාක්ෂණයන් එක්ක ඒක දැන් සුපිරි තරඟ අත්දැකීමක් බවට පත් කළා. දැන් ගමේ කබඩි ක්‍රීඩා කරන තරුණයන් මේ රටේ ඉහළ රටම දන්න විශාල වශයෙන් මුදල් යහමින් පරිහරණය කරන ක්‍රීඩකයන් බවට පරිවර්තනය වෙනවා. නව පන්දුවාරය ආරම්භ කරනවා. ප්‍රථම පන්දුව පායිනට බරයි එක ලකුණයි දෙවන ලකුණත් වේගයෙන් කඩුල අතලදී යනවා. කිත්ම නොදැනීම හෙමින් තමන්ගේ අර්ධ ශතකයේ වෙත ළඟා වෙමින් ඉන්නවා. දැන් ඒ වගේ පන්දුවක් වෙනදා යොමු කළොත් දිනේෂ් ඒකට ඇයි ෆෝවර්ඩ් ඩිෆෙන්සිව් පහරක් හෝ බෑක්වර්ඩ් ඩිෆෙන්සිව් පහරක් එල්ල නොකරේ කියන මන්ද කියන ප්‍රශ්නාර්ථයෙන් විමසන්නේ. හැබැයි දැන් ඔහු හොඳම පන්දුවට තමයි ලකුණු 4ක් ලබා ගන්න. එතකොට තමයි අපි කල්පනා කළ යුත්තේ ඔහු කිතරම් දියුණු වෙලාද කියන එක. මොකද ඔහුට ඔහු පහරවල වලින් සන්නද්ධ ක්‍රීඩකයෙක්. ඒකයි ඊතර විශේෂත්වය. ඒ අතරේ දැන් මේ පහර ගැන මොකද කියන්නේ? ලෝමුණා. ඔහු හිතුවට සැහැණ පහත් වුණා පන්දුව. එතකොට හැබැයි ඒක ලකුණු 4ක්. ඒතර අපරීක්ෂාකාරී පහරක්ද? කඩුරකින්නාගෙන් ගිලිහි යමින් හතරේ ලකුණු 4ක් හැටියට එන්නේ. හරි. දැන් ඒක වැදුණා නම්
තම විශිෂ්ට පහරක් මනස්කාන්ත පහරක්. මෙන්න මේක තමයි තිබෙන සාමාන්‍යයෙන් අවබෝධ කරගත යුතු වෘත්තීමය සත්‍යය. මේක ක්‍රිකට් කියන්නේ ඉස්සර අර්ධ වෘත්තියක් වර්තමානයේ කුවේර වෘත්තියක්. කුවේර වෘත්තියකට එළඹෙන්න නම් අර්ධ වෘත්තියක සිටිය යුතු නෑ. ඒක මේ ප්‍රධානම භූමිකාව නිර්මාණය කරන්නේ ආනන්ද නාලන්ද විද්‍යාලයන්. ඒකට හේතුව ඔබ මේ රියගාල පරීක්ෂණය කරන්න ගිහිල්ලා මේ තිබෙන රථගාලේ තිබෙන වාහන දිහා බලපුවම ඒවා එසේ මෙසේ වාහන නෙමෙයි. කොහොමද එතනට යන්නේ? කොහොමද එතනට යන්නේ? ඒ Tamanගේ තිබෙන විශිෂ්ටත්වය සහ දක්ෂතාව. ඒ ඔවුන් සියලු දේ වැඩ පැත්තකින් දීලා ඇවිල්ලා මේ ආනන්ද නාලන්ද මාතාවන්ට ගෞරව කිරීමට මෙතනට ඇවිත්. අනිවාර්යයෙන්. මේ සඳහා තමයි මේක නිර්මාණය වෙන්නේ. මේක මේ සංවිධානය කරන්නේ. ඒ පිළිබඳව විශේෂයෙන් හැමෝම කල්පනා කර යුතුයි ඊර්ෂ්‍යාවකින් තොරව. ක්‍රිකට් නිමිති කරගත්තු විශාල ව්‍යාපෘතියක් කියලා මම මේක ගැන නිතරම කියන්නේ ඒකයි. ඒක විශාල ආයෝජන. දැන් මේකත් එක්ක බැඳුණු ජීවිත කීයක් මේ දවස් ටිකෙන් කියන්නේ මෙතනට ශබ්ද විකාශන යන්ත්‍ර මේ ටෙන්ට් එක මේ කැනපි මේ හැම තැනින්ම පටන් ගත්තම එළියේ සාරවිට විකුණන තැන ඉඳන්ම පටන් ගත්තම බොහෝ දෙනෙක්ගේ දෛනික ජීවිතයේ මෙන්න බලන්න මේ අය තව අවුරුදු 20කින් කොහෙද ඉන්නේ? ඒකට සැහැණ වැදගත් මෙවැනි අත්දැකීම්. ලංස්කිරීම සාර්ථකයි වර කෙලිම 54 සීමාවේ. කිත්මට 49යි. මේ පොඩි පැටව් වගේ අපි හිටපු කාලේ මතකද? අනිත් එක තමයි මේ වගේ විශාල දැවැන්ත ව්‍යාපෘතියක් ඇතුලේ දැන් පාසලේ ශිෂ්‍ය 나යකයන්ට විශාල වක්කීම් පැවරනවා. මේක ලොකු ඉවෙන්ට් එකක්. ඔවුන් තමයි ආරක්ෂාව සම්බන්ධයෙන් බලාගත්ත කිසිවෙකුට එන්නේ කට නොදී. හරි වෙලාවට මේ තරඟ කටයුතු සියල්ල සංවිධානය කළ යුතුයි. ටිකට් පත්‍ර මුද්‍රණය කිරීමේ ඉඳන් කොයිතරම්නම් ආරක්ෂාව පිළිබඳව ගත්තම මේකේ පිරිසිදුකම පිළිබඳව ගත්තම මේකේ ලොකු ප්‍රමාණයක් මේ පාසල් දරුවන්ට පැවරලා තියෙනවා. ඔවුන් අනාගත ලොකු ව්‍යාපෘති කරන්න මේ ඉවල්ලන කාල සමය. හොඳ ආයෝජකයෝ හොඳ ව්‍යවසායකයෝ දැන් නම් හදනවා. දැන් මීට අතීත කාලයේ දේශ බැලුවොත් මේ හා සමාන කෙනෙක් මේ හතරේ සීමාව වටේ ඉඳගෙන ආරක්ෂාව සපයමින් හිටපු කෙනෙක් මීට අවුරුදු 30කට කලින් දැන් වර්තමානයේ ආරක්ෂක ක්ෂේත්‍රයේ ඉන්න හොඳම පුද්ගලෙක් වෙලා ඇති. ඒක හොඳම ආදර්ශයක්. ඕවර් 62කදී ලකුණු 226 විකට් 5කට ආනන්ද විද්‍යාලය කන්නේ. සීමාවෙන් එහා සේවයට කැපවෙන රාජ්‍ය සේවයෙන් නියුතු සහ විශ්‍රාමික ඔබට පිදෙන SLT මොබිටෙල් උපහාර සුවිශේෂී අවම ගාස්තුවකට පසුගෙවුම් පැකේජ් දෙකක්ම. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT මොබිටෙල් ෆයිබර් සම්බන්ධතාවයක් මිලදීගෙන SLT මොබිටෙල් එලීට් ක්ලබ් එකට ජොයින් වෙන්න. ආරක්ෂාව සම්බන්ධයෙන් කියවන හොඳම උදාහරණය මෑත කාලේ ඉන්න හිටපු ආරක්ෂක ලේකම්වරු දෙදෙනාම කොළඹ ආනන්දේ. එතකොට මෑත කාලේ ඉන්නව බිහිවුණු ආසන්නතම ගුවන් හමුදාපතිවරු දෙදෙනෙක්ම බිහිවුණේ නාලන්ද විද්‍යාලයේ. ඥානාන්විත පහරක් ඉදිරියට එල්ල කරේ ඔව් දැනගෙන සිටියා අවුට්සයිඩ් ජැක් වුණොත් කෙලින්ම කොහෙටද යන්නේ කියන එක පැහැදිලි. මෙන්න මේ මානසික පරාසය අතිශය වැදගත් පිටිකරුවෙකුට. මොකද පිටිකරුවන්ගේ තරගයක් තමයි ක්‍රිකට් කියන්නේ. ඒක අපි විශේෂයෙන්ම සිද්ධී තබා ගත යුතුයි. දැන් මෙතනින් එහාට මේ තරගය පිටිකරුවෝ තමයි තීරණය කරන්නේ. Taman ශතක ලබා ගන්න, Tamanගේ පිටිහරම සංදර්ශනය ලෝකෙට පෙන්වන්න මේ අවස්ථාව තමා නතු කර ගන්නවද නැද්ද කියන යන වගේ ඒ විශේෂයෙන්ම ඔවුන් අතර ඔවුන්ට උපදෙස් ලැබෙන දැන් මේ ලකුණු 49යි. පන්දු 67ක් භාවිත කොට පන්දු ප්‍රමාණය අමතක කරන්න. කිත්මගේ අර්ධ ශතකයේ ඊළඟට නැගෙන කාහලේ බලන්න. ලෙෆ්ට් පහරක් පන්දු කෙලිම බෑක්වර්ඩ් පොයින්ට් කලාපේ. සේරම බලන් ඉන්නේ ඒ වෙනුවෙන්. දැන් මෙතනින් කියන්නේ ජය පෙරදුම් පිළිබඳව කතාවක් නෑ. නෑ මායිකයි දිවාහාර වෙලා විදිහට කිව්වේ මෙතනින් එහාට තිබෙන්නේ පළවෙනි මේ ජයග්‍රහණය ගැන පොඩි අදහසක් ගන්න පුළුවන්. ඊට අමතරව පෞද්ගලිකව වාර්තා වන ශතක අර්ධ ශතක කඩුළු 5 වගේ අවස්ථා පිළිබඳව සටහන් කළ හැකි.
අර ක්‍රිකට් පිළිබඳව කිව්වම ක්‍රිකට් වර්තමානයේ තියෙන්නේ අර ක්‍රිකට් පදිංචිකරුවන් බවට තනිකර ප්‍රතිකරුවන් පත් කරලා තිබෙනවා. නලජලය, තෙකලා විදුලිය, තාරයදු පොළොල් මාර්ග සියල්ලම තියෙන ප්‍රතිකරුවන්. හරියට. දැන් මේ විස්තර විචාර කුටියත් හරිම අමාරුයි. මොකද ඒකත් දැන් පිළිලා. ඒ කියන්නේ ප්‍රේක්ෂකාගාර වගේමයි. මේ කැමරාවෙන් පෙන්වන්න පුළුවන් නම් මේ විස්තර විචාර කුටියේ තිබෙන තත්ත්වය මේ හරිද පෙරේ හැපැත්තේ ඉන්නවා. නලින් අපොන්සු තව නාලන්දියෙක් ඉන්නවා. අපිත් එක්ක විස්තර විචාර කලාව ආරම්භ කරපු කාලේ 90 දශකේ පටන් ගත්තා. දැන් එයා ඉතින් ලොකු චරිතයක්. ඉතින් එහා පැත්තේ ඉංග්‍රීසි භාෂාවෙන් විශාල සංවාදයක් යනවා. ඔව්. තර්ක විතර්ක හැබැයි හරිම සුවදශීලී. ඒ තමයි විශේෂත්වය. වරායේ වැඩ කටයුතු කොහොමද සිද්ධ වෙන්නේ කියන එක කියන්නේ ලොකු පිටිම සාධකයක්. ඒ පිටිම දොපකරයක් දැන්. ඕවර් 63ක් අවසන් ලකුණු 228යි විකට් 5යි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. SLT Mobitel Unlimited Max Anytime Unlimited Calls වැඩිපුර GB දෙන්නේ අපි social media යන්නේ Max Unlimited Max SLT Mobitel Unlimited Max Unlimited social media GB 30ක් වැඩිපුර data Unlimited any net calls SMS 1000ක් රුපියල් 988කට SLT Mobitel Unlimited Max That's where the game is at the moment. Ananda trail by 49 runs, 228 for 5. Nalanda made 277 for 8. A very impressive 277 for 8. And where is this game heading? That's the big question that everyone wants to know. So it's going on relentlessly. Ananda trying hard to try and overhaul this Nalanda score. But on the other hand, I'm not very sure whether the surface has been kind to the bowlers. I got a very special personality. I'll introduce him in a moment. Going to see some off spin. Straight away a bit of bounce outside the off stump. Now this gentleman, Captain Nalanda, and I believe he lives outside Sri Lanka in the United States of America. In the UK, I beg your pardon, still there is a U involved, so doesn't matter. He captained Nalanda in 1977. We used to call him SP Fernando. Now quick single here. Could be a run out. I think he is. That is unfortunate. Is it 𝐓𝐡𝐞? He batted so well. He was on 49. And being run out at the batter's end. This is a massive wicket as far as Nalanda is concerned. Because I thought 𝐓𝐡𝐞 looked so good. SP, I will let you talk about his innings. I can see a contrasting difference to the way nowadays cricketers are approaching the game with all the facilities helping them to develop to become fine young cricketers, especially this guy who is on 49, batted with a straight bat and sort of looking for the gaps and playing the wonderful cricket that we used to call like a Ananda Nalanda way of playing cricket. Yes, the brand of Ananda Nalanda. Unfortunate. He looked so good, 𝐓𝐡𝐞. He batted extremely well. Out for 49. In fact, it's not 𝐓𝐶, it's 𝐶 𝐁𝐢𝐿. We've got everything mixed up, sorry. It's 𝐶 𝐁𝐢𝐿 who's run out. So 𝐓𝐶 is there on 49. For a moment I thought it's 𝐓𝐶 who's out, but still, a run out is unfortunate. Anand have lost their 6th wicket. 228 for 6. The score should read. 𝐶 𝐁𝐢𝐿, yeah, that's the name. Run out for 6. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT Mobitel fiber සම්බන්ධතාවයක් මිලදීගෙන SLT Mobitel Elite Club එකට join වෙන්න. .228 for 6. So the new batter is Ayush Shashimal.
doesn't have great credentials as a batter. Best of 35, average under 50. So Nalanda now just making inroads here. But I would rather see all the players closing in, trying to get into a kind of attacking mode, trying to finish the game off, trying to take the next 4 wickets, I would say. So I would prefer to see more attacking approach in the game. Yep, Nalanda taking a little bit of a conservative approach. They're just having a slip. But the rest of the field spread out. They're not looking, as you say, SB, not looking for those wickets, out and out wickets, but instead they're playing more the waiting game here. And we are on a winning streak after winning the big match like a couple of years ago. I would certainly expect Nalanda team to come out with a winning mentality. Yeah, that's what you would expect here. 228 for 6. That's taken on the full. Straight to the man at point. It's a tough pitch to bowl if you're a bowler. That's correct. It's more like a placid batting wicket, right? Yeah, you hardly have anything happening for the faster bowlers or the spinners. The ball hardly turn. But saying that spinners has to spin the ball. That's the nature of the spinner. You cannot just toss and expect something else to happen. You need to come up, you need to be a wicket taker. That's the way. 229 for 6. Up here, the government Scott. 1, 2, come on, come on. Get a life at 300 Mbps. දැන් ලංකාවේ වේගවත්ම සහ පුළුල්තම හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් ජාලය වන SLT මොබිටෙල් ෆයිබර් සමග 300 Mbps වේගයෙන් ජීවිතේම හොඳින් සතුටින් නිගමනින්. Seat Car Radials. The road is yours. 229 for 6. That's a magnificent crowd. I can tell you one thing about Ananda Nalanda cricket is that they are very well attended. The numbers turn up, they got big numbers to show, and they're very passionate. Not that the other schools are not, but I don't know, I see something different. One thing I've seen coming here on and off to these big matches, that the brotherhood, how we past cricketers get together and we have a good laugh and sort of bring all the old memories. I made everlasting friendships along the way from 77 all the way up to now. Now, in case you're wondering who we are talking to, this is a former Nalanda captain who captained Nalanda in 1977. Better known as SP Fernando, but calls him, he's actually Prasad Fernando, but he was referred to as SP Fernando. Why do you never call Prasad Fernando? Right, there is a history, there's a story behind this. I will tell you after this ball. We were way ahead of time in 77. Everyone knew who we are. So we came out with a strategy to use our players by first two names. So I was called SP. I was called SP, Susanta Karunathan called SK, and Ravindra Fernand is called RF, and Johan Gunasekara is called YG. So that's how we started. So we talk about it. 229 for 6. Unlimited max, anytime unlimited calls.
වැඩිපුර GB දෙන්නේ අපි social media යන්නේ max unlimited max SLT mobitel unlimited max unlimited social media GB 30ක් වැඩිපුර data unlimited any net calls SMS 1000ක් රුපියල් 988කට SLT mobitel unlimited max 229 for 6. 𝐁𝐤 on 49, and that's his 50. And what an outstanding knock he's made. I thought he looked, it's his 4th 50 of the season, and he looked a very special talent. SB, I'm sure you've seen him bat. That's correct. I mean, the way he plays with a straight bat, and he is no fear, and he looks like a seasoned pro. I would say these are the guys that we should look after in our Sri Lankan cricket, trying to keep them under the cotton grabbing and sort of give them more exposure, I would say. So that will give, these are our future test cricketers, I would say. Yeah, he looked very good. He looked very composed. I thought he had good technique, the way he batted. He was untroubled. I'm impressed the way he constructed the innings. He was unhurried, but he was never kind of tied down. Excellent knock. So back with that story. So, but you're right. I remember YG and SP, but SP stuck more than anything else. Yes, I mean, I don't know, maybe it's my luck, and my father was very upset about it because those days, I'm Shyam Prasad Fernando, so it was like a completely different name to the ordinary names. But my father was so worried to see me call SP instead of my full name. But you know something, I still remember you as SP Fernando. So now this is an interesting story that we are hearing. But just getting back as we continue this discussion, having you here, played in the 70s. I mean, cricket was so different. Absolutely. But how would you describe the difference between now and then? Let's do it after this ball. Beautiful shot along the ground. Yes, we played cricket with minimum supervision, I would say. So the team had the prominence. Captain and the seniors always got together and plan all the strategies. Coach just let us do our job. So we were built and we improved ourselves as leaders. Now with all the backing of all these facilities, oh, what a shot that is! What a shot that is! Not an easy shot to play against the off spinner. Tossed up, went over extra cover. 235 for 6. අපි අද ගහමු ස්කොට්. 1 2 come on. Get a life at 300 Mbps. දැන් ලංකාවේ වේගවත්ම සහ පුළුල්තම හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් ජාලය වන SLT මොබිටෙල් ෆයිබර් සමග 300 Mbps වේගයෙන් ජීවිතේම හොඳින් සතුටින් නිගමනින්. Seat Car Radials. The road is yours. .235 for 6. So we're talking to SP Fernando, captain of Nalanda of 1977. So you were talking about how cricket was then and how you see it differently now. we took a complete charge of our own fate, I would say, because we were planning strategies. We never had a lot of data, I would say, but we were playing the cricket and we were fast learners, I would say. We learned most of our cricket from our seniors, I would say. So where do you see the game? Do you see the game improving as it now so many years, good 40-45 years ago? Now this is 𝐓𝐡𝐞. Just take a look at his innings. Outstanding knock with some delightful shots, strong wrists, and looks a very correct player. Young 𝐓𝐡𝐞, 54 of 71. Beautifully constructed Indian, I would say, and he's a fine young man. He can have I'm pretty sure sky's the limit for the guy. So back talking about your cricket, which happened about a good, say, 40 to 45 years ago, do you see cricket in Sri Lanka as something that has moved forward, or is it you're disappointed?
I would never use disappointed in when it comes to cricket, because you always have to come with a positive mental attitude, because you should have the winning mindset. But the game has changed so much. T20 cricket has come in, 50 over cricket, of course, it happened even during your time, but T20 cricket has revolutionized it. True. It's completely different now, the approach, the coaching, the attitude of players. Yeah, I mean, saying that we were the first, Nalanda was the first Super 6 winners during my time, beating Prince of Wales. So we had a blend of from along the ground cricket to over the top cricket we played to suit the game. Single off the last ball. Ananda, 236 for 6. සනස ලයිෆ් දිවිචය සුරක්ෂිත ආයෝජනයකට නමර දින විසඳව සනස ලයිෆ් ඉන්ෂුරන්ස් 236 for 6. Well, we're closing in on tea on day 2. We're about 25 minutes away from tea. Both teams have struggled. Ananda have made 228 for 6. Nalanda have struggled to dislodge the Ananda batting. But just looking at the big matches, then and now, I mean, I'm sure you will agree that big matches then were more competitive, were more interesting, and captains were willing to be a little bit more adventurous. Take risks. Yeah, but why do you think the game has changed now? I think a lot of people behind the scene involved with now cricketers or not, they don't take decisions on their own, but there's quite a lot of people who is supporting behind the scenes, taking decisions for them. I don't think that's the right way to approach the game, because this game is one of the best in the world, and this builds, develop and create leaders and who could face ups and downs in life. So they should take the decisions. So do you think captains of today are scared of defeat, or captains of your time were more adventurous? Which is the right word? I would certainly say that captain of our times are very adventurous. We are our own souls. So more than results, you're looking at more attractive, entertaining cricket. Yes, and at the same time, we were always keeping one eye on trying to win the game, trying to create a result. Whether it is right or wrong, we took decisions. For that, we never tried to go back to anybody else. So, if we revisit your big match, what are the memories you have, your last big match as captain? Anand had a cracking side. Real Pereira captain Anand there. In fact, quite recently, like a few months ago, Priyal called from Australia, found my number, and we had a lengthy chat revisiting our big match. It was a beautiful moment. We still keep this fond memories, and also we come with nearly 4,000 runs during the season, with loads of star-studded Nalandians with Susanta Karan and Hemant Devapriya, flamboyant opener. So we were very confident. But Anand also had their plans. They also came out with really good players. So the game was more fun, but rain interrupted second innings when Anand was like three wickets down to basically no runs. So you missed out on a winning moment? Is that what you're saying? Only Oval got the rain. No else. But then it was also the days that the 50 over cricket just started between schools. So how was the adjustment
for you between 50 over cricket and the two-day game? Yeah, because during two-day matches we were not asked to play over the top. We were playing like textbook style, I would say, boycott type cricket. Right, we're going to talk more about it with SP Fernando, former Nalanda captain. 238 for 6. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT Mobitel fiber සම්බන්ධතාවයක් මිලදී ගෙන SLT Mobitel Elite Club එකට join වෙන්න. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ. ඕව මොනවාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් Anchor New Day Shake. 238 for 6. Approaching tea, about 20 minutes to tea. So my question I was asking you, SB, is that it was essentially red ball cricket, two-day cricket then. It was, as you said, it was boycott type cricket. Yeah. Where technique was the thing. That's correct. And the approach was completely different. Yeah. But then came the 50-over game, the school cricket. So how challenging was it for you guys from very conventional, as we might call it old-fashioned now, it wasn't old-fashioned then, but a very conventional, conservative approach to come out and be a little bit more aggressive, knowing that you just got 50 overs to score runs on? The biggest stumbling block was anything goes down the leg side, it was never considered as a wide that time. So people can pack the captain can pack the fielders on the leg side and keep bowling outside the leg stump. So we had to come out with an idea to try and counteract that. That's where we decide to move from the crease and trying to look for, trying to use the straight bat and trying to pick the gaps and sort of looking to create situations for ourselves. How about bowling? In two-day cricket, you would be looking for wickets, you'd be looking to be aggressive with close fielders and generally attacking. Over the top, he will get a boundary. This is 𝐓𝐡𝐞 for you. Tossed up, and I don't think he was looking to hit it there, but it went off a top edge and straight over the bowler's head. Still a welcome boundary. That's correct. Beautiful shot though, straight. It's always safe no matter what, how you play it. If you play straight, if you hit it over the bowlers, it's always reach its fence. That's the way the cricket, because you can't set a field for that. So back on the bowling front, I was going to ask you, how do you make that adjustment? As a spinner, more runs here, might be a couple, they'll be happy with one. So what was the mindset? As a spinner, you would look to attack, you will have close fielders, and suddenly you find batters charging you. This is a good question actually. I need to answer this thoroughly. We developed from our childhood, trying to be a spinner, everyone's trying to get at you. So we use the crease wisely, we use arm bowls, we try to use the seam to send it. So those days there's no dusra. But we had about 12 different types of deliveries in our armory. I cannot see that happening nowadays because without anybody's coaching, we found our ways, and also the wicket keeper. The moment we grip the ball as a bowler, wicket keeper knew exactly what's coming. So would you put it down to being cricket savvy then? That's correct. Than today? Yeah, I would say that because I remember Lionel Mendes growing up gave all these books and memories about the world's best cricketers. Down the ground. Shot. This is an aggressive stroke. Ananda batters looking to take on the left arm spinner. Sajitha the captain. 247 for 6. Seat Car Radials. The road is yours.
ලකුණු 247යි විකට් 6යි. ඕවර් 69ක් අවසානයේදී කිත්ම ඊට අපූර්ව ඉනිමක් ක්‍රීඩා කරමින් සිටිනවා මේ වන විට. පන්දු 75කදී තමයි මේ ලකුණු 60 ලබාගෙන තිබෙන්නේ. දැන් සම්පූර්ණ පිටිකරුවන්ගේ වගකීම තමයි පැහැදිලිව පේන්නේ මෙතනින් එහාට. ඒ බව පැහැදිලිව කිව යුතුයි. ලකුණු 246 විකට් 6යි. නාලන්ද විද්‍යාලීය කණ්ඩායම ලබාගත් ලකුණු සංඛ්‍යාවත් එක්ක බැලුව විට සැබවින්ම දැන් පැහැදිලි මේක ජයපැරදුම් කෙසේ වෙතත් තරගය සම්පූර්ණයෙන් ප්‍රදර්ශනාත්මක තරගයක් බවට පත් වෙ තිබෙනවා. මේ පැමිණ සිට ජනකායට සහ ආනන්ද නාලන්ද වාසීන් ආනන්ද නාලන්ද පිළිබඳව හැඟීමක් තියෙන ආනන්ද නාලන්ද විචාරය අහපු විචාරයෙන් ක්‍රිකට් කෙරෙහි යොමු වෙච්ච පෙළඹිච්ච විශාල පිරිසක් ශ්‍රී ලංකාවේ ඉන්නවා. මේ අහන අපිව බලන අය අතර ඒ අතර ඔබත් ඇති. ඒ අතරේ අද විස්තර විචාරයට අපි කැඳවා ගන්නවා. ඒ කියන්නේ මේ ශ්‍රව්‍ය දෘශ්‍ය විස්තර විචාරයක්. මේක වෙනදා නම් ශ්‍රව්‍ය විස්තර විචාරයක් පමණයි. දැන් මේ ශ්‍රව්‍ය දෘශ්‍ය විස්තර විචාරයක් 70 වෙනි ඕවරේ දෙවෙනි පන්දුවේදී අපි කැඳවා ගන්නවා නලින් අමාසු. තවත් ශ්‍රී ලංකාවේ ගුවන්විදුලියෙන් විස්තර විචාරයට වරලත් විස්තර විචාරකෙක් නාලන්දා විද්‍යාලීය ආදි ශිෂ්‍යෙක් නාලන්දාවෙක්. ඉතින් කොහොමද? බොහොම සන්තෝෂයි කලු සෑහෙන කාලෙකින් ඔයත් එක්ක විස්තර විචාරයකට මෙහෙම හම්බෙන්න ලැබුණේ. සෑහෙන කාලෙකින් විස්තර විචාරයකට යමු වෙන්න ලැබුණේ නැහැ. නමුත් අද මේ ආනන්ද නාලන්ද තරගයට මම දැන් ආවේ. නෑවිත් බැරි නිසා තාම මුල අමතක කරන්න බැරි නිසා එහා පැත්තේ කුටියට දීලා මේ කුටියටත් ඇවිල්ලා වචනයක් කතා කරන්න ලැබීම මම හිතන්නේ මට භාග්‍යයක් හැටියට තමයි මම සලකන්නේ. මාදුතු මේ ලෝකේ වර්තමාන ලෝකයේ අවබෝධ කරගත් යාවත්කාලීනත්වය අවබෝධ කරගෙන සංවිධානය කරපු උච්චතම අවස්ථාව හැටියට ආනන්ද නාලන්ද විශේෂම පාසල් මට්ටමින් මේ තත්ත්වය අවබෝධ කරගන්නේ හිටපු ආදි ශිෂ්‍යයන්. ඒක විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි. ඔවුන් වර්තමානයේ පාසල් ශිෂ්‍යයන්ට මෙය පිරිනමනවා කියලා මට හිතෙන්නේ. මේ නූතන ඩිජිටල් යාවත්කාලීනත්වය මේ ශානරය අනිවාර්යෙන් අවබෝධ කරගත යුතුයි. ඒ කියන්නේ ඉස්සර මයික්‍රොෆෝනේ නැතුව ක්‍රිකට් නෑ. දැන් වර්තමානයේ කැමරාව නැතුව ක්‍රිකට් බෑ. එවැනි තත්ත්වයකට පත් වෙලා. අතරම කලු මේක විශාල කාර්යභාරයක් මම හිතන්නේ මේ අනුතුව ඒකාබද්ධ කමිටුවකින් මේ තරගය සංවිධානය කරන මම හිතන්නේ මේ පාර මේට වර්ණය අර කලයක ඔබ කියනවා වගේ හොඳ වර්ණයක් එක්කහුව කරලා තියෙනවා. මේ අතරතුරේ ඩ්‍රයිව් පාරකින් ලකුණු 4ක් අත් කර ගන්නවා. පන්දුවට පාර එල්ල කරන ඉක්ම ඔහුගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 67යි. පන්දු 79ක කැලුම ඔහු ගිය වසරෙත් අර්ධ ශතකයක් මානිවරදී නම් හිතන්නේ මේ මහා තරගයේදී ලබා ගත්තා. 255 විකට් 6. අතරම මේ කලයක එක්කහුව කරපෙන්න මම හිතන්නේ විශාල ප්‍රේක්ෂක පිරිසක් නරඹනවා. මම හිතන්නේ ආනන්ද නාලන්ද කියන්නේ සහෝදරත්වයෙන් බැඳුණු පාසල් දෙකක්. ඒ සහෝදර බැඳුම තවත් තීව්‍ර කරන අවස්ථාවක් තමයි මෙවැනි තරගයක්. මම හිතන්නේ මෙවර දර්ශනයේ පහර මේ එක්ස්ට්‍රා කවර්ස් පොයින්ට් පැත්තෙන් මේ ඩ්‍රයිව් පහට ලකුණු 4ක් ලබා ගන්න පාසෙන්. ඒ කියන්නේ මේ පිටර ලැබිච්ච පන්දුවට කොහොමද ප්‍රතිඋත්තරේ සපයන්නේ කියන එක. හැබැයි සමහරවිට ෆුල් ටොස් පන්දුව කියන්නේ පිටිකරුවෙකු අමාරුවේ දාන පන්දුවක්. හරියට ෆුල් ටොස් පන්දුවේ වේගය අවබෝධ කරනකත් නොගත්තොත් ඊට පස්සේ වැටෙන අමාරුව පිළිබඳව අපි කවුරුත් දන්න කාරණයක් ජාත්‍යන්තරේ. මොකද දැන් ජාත්‍යන්තර විවෘත වෙච්ච අවස්ථාවක් ශ්‍රී ලංකාවේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා මේ තරගයට පැමිණ එතුමාගේ සහභාගීත්වය පළ කරන අවස්ථාව ඉතාමත් විශේෂ අවස්ථාවක්. රටේ නායකයා පැමිණ මේ තරගය සඳහා සහභාගී වෙනවා කියන්නේ ආනන්ද නාලන්ද සුලෝහිත සංග්‍රාමයේ කියන එක අපි හැමෝම තේරුම් ගත යුතුයි. කොතනද තියෙන්නේ රාජකීය විද්‍යාලයේ ආදි ශිෂ්‍යෙක් ලබන සතියේ රාජකීය සාන්තෝමස් මහා තරගයේ පැවැත්වෙන්න තියෙද්දී මම හිතන්නේ එතුමා මේ ස්ථානයට පැමිණිලා මේ තරගයට ලබා දෙන ජීවය මම හිතන්නේ මේ අතරතුරේ දර්ශනීය පහරක් එල්ල කරනවා. තමාගේ සීමාවෙන් ඉදිරියට පැන ඒ පහර එල්ල කරේ ලකුණු 4ක් අත් කර ගන්නවා. ජනාධිපතිතුමා මේ ඉන්නේ සහ සෙස්සන් එතුමාගේ පැමිණීම සමරන්න වගේ තමයි පහර එල්ල කරේ. ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරේ අනුර රණසිංහ එල්ල කරා වගේ මට පේන්නේ. අනුරත් මේ හා සමාන ශරීර මේ දිනේෂ් චන්ද්‍රමාල්ගේ මල්ලි පන්දුක පහර එල්ල කරා. ඔහෝ ආයෂ් ඔහු ඇවිත් මේ බලන්න පන්දුවට කිසිම බයක් නැතුව පිටට වැඩිය පොඩ්ඩයි උස
ඇඟේ ක්‍රිකට් තියෙන බව පේනවා. ගහපු පහරේ අන්න හරි. දර්ශනයේ ෆ්ලික් පහරක්. වරත් ලකුණු 4ක් ගැලුම් මම හිතන්නේ ඔහුට පිටිය සිසාරා පහරවල් තියෙනවා. කලින් පහර ලොෆ්ටඩ් ඩ්‍රයිව් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර ඒ වගේම දැන් ෆ්ලික් කිරීම මම හිතන්නේ ඔහු හොඳ සම්පතක් බවට පරිවර්තනය වෙයි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායමට. මේ ඉක්ුත් පහර කාලය මැනීම සාර්ථකයි. ඉදිරියට නොවේ පිටුපස්සටත් ලකුණු තිබෙනවා. මේ විශේෂයෙන්ම තේරුම් ගත යුතු කාරණාවක් ලෝකයේ තරංකාරී ක්‍රිකට් ක්‍රීඩා විවෘතිය මට්ටමේ. මම හිතන්නේ මේ මැනවින් ආරක්ෂිත පහරක්. මේ තමයි පිටිකරුගේ මානසික ඒකාග්‍රතාවය බිඳින්න නම් තිබෙන යම්කිසි නිදහස් පහරක් එල්ල කරාට පස්සේ ඊට එරෙහිව උදහස් පන්දුවක් යැවීම. ඊට කොහොමද පිළිතුරු දෙන්නේ කියන එකට හොඳම උදාහරණය තමයි සැපියේ. නැවතත් පෙර පරිදිවයි. මගේ විකට් එක නම් මම දෙන්නේ නැහැ. ඔව් හරියට අර තාක්ෂණයෙන් අර අග තැම්පත් මාරක් කියනවා. පිට හරියටම ගේනවා පාවරණයත් එක ගෙනල්ලා විකට්ටුවට එන්න නොදී පන්දුව පිටෙන් නවත්ත ගන්නවා. ආරක්ෂිත පාරක් ලකුණක්. ලකුණු 263 විකට් 6යි. නැවතත් හරි ස්ට්‍රෝක් එකක්. නමුත් ලකුණු ලබා ගන්න අවශ්‍ය නැහැ. විතරගේ ජය පරාජය පිළිබඳව ප්‍රශ්නකුත් නැහැ. ඕවර් 70ක් අවසන් ලකුණු 263 විකට් 6යි. ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. දිනින් දින අලුත් වන දෙස් විදෙස් කෙලිබිමේ තොරතුරු එසැනින් ඔබ සමීපයට පිවිසෙන්න sporty.lk ක්‍රීඩා ප්‍රවෘත්ති වෙබ් පිටුවට www.sporty.lk විශ්වසනීය ක්‍රීඩා ප්‍රවෘත්ති වෙබ් අඩවිය. Seat Car Radials. The road is yours. නැවතත් SSC පිටියේ 70 වෙනි පන්දුවරේ ආරම්භ කරන ආනන්ද නාලන්ද සුබෝධ සංග්‍රාමයේ මේක හරි කඩට කුරු වචනයක්. ඉතිහාසයේ ගුවන් විදුලියෙන් ඇහිච්ච ඊට පස්සේ අපේ හදවතට කාවැදිච්ච ලේට කාවැදිච්ච වචනයක්. ආනන්දයට තව ලකුණු 14යි තිබෙනේ මුල් ඉනිම සඳහා ලකුණු සම කර ගැනීමට. ඒ වෙනම කතන්දරයක්. නමුත් මේකේ ඉන්න විශිෂ්ට ක්‍රීඩකයන් අපි දැක්ක සජිත විතානකගේ ශතකය ඒකම දිනද ශතකයක් ලබා ගත යුතු තිබුණා. ඔහු ඊතරම්ම සුදුසුකම් පෙන්눔 කරපු තරගයක් මේක. කිත්ම මම හිතන්නේ ශතකයක් ඔහුට ලබා ගත හැකි ඔහු ක්‍රීඩා කරන විලාසයත් එක්ක නලේ. මම හිතන්නේ ආනන්දය මේ තරගේ නැවත පන්දුවට පහර දෙන්න නාලන්දයට දෙනවනම් දෙන්න වෙලාව තීරණය වෙන්නේ ඔහු ශතකයේ කරා යන වෙලාව ඔහුගේ දැවියාම හෝ ඔහු ශතකයේ කරා යාම අතර දෝලණය වෙයි කියන එකයි කැලුම් මට හිතෙන්නේ. ඒත් මට මේ පිටිකරුවන් දෙදෙන ඇවිදින විලාසයෙන් එහෙම දෙයි කියලා හිතන්න බෑ. ඒ ඉරියව්ව බොඩි ලැන්ග්වේජ් එක වෙනස්. ඒ බව කියුත් හැබැයි දැන් තේපානේ වන විට තමයි ආනන්ද නාලන්දියන්ගේ තිබෙන පැමිණීම සටහන් කිරීමේ සටහනක් ලබා ගැනීමට හොඳම අවස්ථාව. මොකද සාමාන්‍යයෙන් තේපානෙන් පස්සේ අවසාන සැසියේ එන්නේ. ඒ වෙනකොට මම හිතන්නේ එන්න තියෙන සියලු දෙනා රාජකාරී ඉන්න අය වෙන්න පුළුවන්, වෙන තැන්වල ඉන්න අය වෙන්න පුළුවන්. හැමෝම මම හිතන්නේ අවුරුද්දකට පස්සේ තමන්ගේ සහෝදරයන් හම්බෙලා යාළුවන් මිත්‍රයන් පොඩි කතිකාවක යෙදෙන්න ලැබෙන අවස්ථාව. මම හිතන්නේ හොඳට මෙවැනි සංවිධානාත්මක අවස්ථාවකදී ඒ තවත් පහසු කරලා තියෙනවා. පිටර ලැබෙන පන්දුවට ස්ට්‍රේට් ඩ්‍රයිව් පාරක්. නමුත් එක ලකුණක් පාසුවෙන් ලබා ගන්නවා. කිත්මට වැඩි අවස්ථාව ලබා දීම තමයි ආයේෂ් කළ යුතු තිබෙන්නේ. ඔහුගේ ශතකය තමයි ඊළඟට සමරන්නට පුළුවන්, සෙලිබ්‍රේට් කරන්න පුළුවන් අවස්ථාව. ඔව් ඇත්තටම ඔහු පන්දු 82කින් මේ ලකුණු 68 කිත්ම ලබා ගන්නවා. සාමාන්‍ය හොඳ වේගෙන් ඔහු පන්දුවට පාරෙල්ල කරලා දෙනවා. ලකුණු 264ක් පන්දු වාර 71කදී කැලුම් ගන්නවා කියන්නේ සාමාන්‍යයෙන් පාසල් තරගයක හොඳ ලකුණු ලබා ගැනීමේ වේගයක්. මේ විකට්ටුවේ ඇත්තටම මුකුත් නැහැ. පන්දු යවන්නට තමන්ගේ කියන්නේ වෘත්තීය මට්ටමේ දක්ෂතාව පෙන්වී හැකි ඕනම පන්දු යවන්නෙක් ඕනම තන්පිටක දවාගත හැකි පන්දු යවන්නෙකුට පමණයි මේක යමක් කරන්න පුළුවන්. පිටිකරු ලව්ව වරද්දක් කරගන්න. කැලුම් ඇත්තටම මුකුත් බෑ. අර
මීට අවුරුදු දෙකකට කලින් පැවතිච්ච අවුරුදු 69කට පස්සේ නාලන්ද දිනපු තරගේ මම හිතන්නේ නාලන්ද කණ්ඩායම ප්‍රබල කණ්ඩායමක්. ඒ තනතිල්ල මීට වඩා මම හිතන්නේ සමබර තනතිල්ලක්. නමුත් මේ තනතිල්ල මම දැක්ක ඔබ විස්තර විචාරය පටන් ගත්ත වෙලේ කිව්වා මේ පළවෙනි පැයෙන් පස්සේ මුකුත් නැහැ. ඇත්තටම මම හිතන්නේ පිටිකලුවන්ගේ පාරාදීසයක් කිව්වොත් වැරදි නෑ වගේ. ඒවර හොඳ පන්දුවක් කෙසේ වෙතත් ආවරණේ වදින්නේ. නමුත් මම හිතන්නේ අවුට්සයිඩ් ද ඕස්ටම්ප් එහෙම නැත්නම් පතිතේ ලබා ගන්න ඉම්පැක්ට් එක මම හිතන්නේ බොහෝ විට ඕස්ටම්ප් එකෙන් එළියේ. ඔව්. පතිතේ සම්පූර්ණයෙන් අවුට්සයිඩ් ද ඕස්ටම්ප් එහෙම නැත්නම් පිටින් පිටත පතිත වන්නේ විනිශ්චයකරුට හරිය ලීසි ඔවුන් නොදෙවණු ක්‍රීඩකයෙකුට නම් කරන්න. ඒක තමයි ඕවර් 72ක අවසානයේදී ලකුණු 264යි විකට් 6යි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. ශ්‍රී ලාංකේය ළමා ගායන දැවැන්තයින්ගේ තින්දිරිගය The Boys Kid ශ්‍රී ලංකා වේදිකාවෙන් ඔබේ මනාපයෙන් ඉදිරියට ගෙන යන ගායන තරුව කවුරුන්ද? සජීව ගායනයෙන් හැඩවන ගී උත්කර්ෂය විඳ ඔබේම ප්‍රියතමයින් ජාත්‍යන්තරයට රැගෙන යාමට මනාප පළ කිරීමට සූදානම් වන්න. The Boys Kid ශ්‍රී ලංකා quarter final live shows. නැවතත් SSC පිටියේ නලින් අපොන්සෝ වර්තමානයේ නාලන්ද විද්‍යාලයේ ආදිශිෂ්‍යෙක් වර්තමානයේ චරිතය ඔබේ තනතුර මොකක්ද කියලා කියන එක මම හිතන අතිශයින් වැදගත් වෙනවා. ඔබේ තනතුර මොකක්ද කියන එක. ඔබ අහන්න එපා. කොහෙද වැඩ කරන්නේ? කවුද කින්ද මන්ද? මම දැන් ශ්‍රී ලංකා වරාය අධිකාරියේ අතිරේක කළමනාකාර අධ්‍යක්ෂ පරිපාලන සහ මානව සම්පත් සංවර්ධන හැටියට තමයි රාජකාරී කරන්නේ කලු. ඊට අමතරව අපි ඊට ඔබට උපහාර දක්වන්නේ ලකුණු 4කින්. ආනන්ද විද්‍යාලයේ ලකුණු 4 ලැබෙන්නේ. දර්ශනීය පහරක් එල්ල කරේ අතරම මම හිතනවා ආනන්දය දැන් ක්‍රීඩකයන් ලකුණු ලබා ගැනීම ටිකක් දුර්වල පන්දු වෙන්නේ. වැටුණ ගමන් තෝරා බේරාගෙන ලකුණු ලබා ගැනීමේ වේගය වැඩි කරනවා. කිප්ප පන්දු 83යි දැන් ඔහු 72ක් ලකුණු අරන් දෙන මේ පන්දු 82. තනිකර කෙටි පන්දුවක් වැටුනේ. ඔව් දැන් පන්දු 47කදී ලකුණු 35ක සබන්තාව පවත්වනවා කියන්නේ නලින්. අනිවාර්යෙන් ඕන හොඳ පන්දුවක් පිටිකරුවෙකුට පුළුවන් අනිවාර්යෙන් ඒක දුර්වල පන්දුවක්ද නැද්ද කියන එක තීරණය කරන්න. මම හිතන්නේ මෙතරම් තනතිල්ලක් මේ තනතිල්ල තැම්පත් වුණාට පස්සේ පිටිකරුවෙක් වැරද්දක් කරනකම් මම හිතන්නේ ලේසියෙන් පන්දු යවන්නෙකුට මේකේ විකට් එකක් ගන්න ලේසි වෙයි කියලා. නැවතත් ආරක්ෂිත පහර පන්දු ඒ වෙලාවේ නම් පන්දු යවන්න තමන් දන්නවා මොකද්ද කරන්නේ. විකට් පන්දු නොයවුවොත් සිදුවෙන අනතුර අවදානම සහ ප්‍රතිවාදීන්ට ලකුණු 4ක් හෝ 6ක් පිටිකරුට තීරණය කරන්න පන්දු යවනවද නැද්ද කියන එක තීරණය කිරීම. පන්දු යවන්නේ කී තියෙන වගකීම මේ බලන්න. නැවතත් පෙර පරිදිමයි. ඔහුට අවශ්‍ය නම් පුල් පහරක් හෝ හුක් පහරක් නැත්නම් කිසිවක් හුක් පහරක් නම් එල්ල කරන්න අඩු ගානේ බවුන්ස් එක එන්න ඕන. සහ ක්‍රීස් එක පිටුපසට ඒ හුක් පහර වදින්න ඕන. මේ තනතිල්ල ගැලුම් මම හිතන්නේ අර බවුන්ස් එක ගැන විශ්වාසය තියලා පහරවල් ගහන්න පුළුවන්. ඔය අන්ඊවන් බවුන්ස් එකක් නෑ. Taman දන්නවා පිටිකරුවා තැම්පත් වුණාම කොහොමද පන්දු එන්නේ කියලා. ඒ ඔහුට රිසිසේ පිට හසුරවන්න අවකාශ තියෙනවා. ඊළඟ පන්දුව එකම ඔබේ මේ තනතුරු ගැන මම කතා කරේ. ආනන්ද නාලන්ද බොහෝ අය අනතුරු කරගත්තේ නැති අය. මම හිතන්නේ තනතුරුට අපි සේවය කරන මිසක් තනතුරු පරේ තියාගෙන යන්න හොඳ නෑ. මම විශ්වාස කරන්නේ ඇයි. ඉතින් ඡායන සේවය කිහිප දෙනෙකු හැරුණු විට ඒක විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ. මේ උරේ අවසාන පන්දුව හොඳ පන්දුව හරි ස්ට්‍රෝක් එකක් ක්‍රියාත්මක කරන්නේ. ඒ කියන්නේ මිඩ්ලන්ඩ් ලෙග් පන්දු පත්ත කරේ. ඕවර් 73ක් අවසානයේදී ලකුණු 269 විකට් 6යි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. SLT Mobitel Unlimited Max Anytime Unlimited Calls Takipura GB denne Abi social media yanne Max Unlimited Max SLT Mobitel Unlimited Max Unlimited social media GB tiyak වැඩිපුර data Unlimited any net calls SMS 1000ක් රුපියල් 988කට SLT Mobitel Unlimited Max ලකුණු 269 විකට් 6යි ඕවර් 73ක් අවසානයේදී
74 වෙනි ඕවරේ ආරම්භ කිරීමට සැරසෙන්නේ. සනිතු ඒ වගේම තරගය එන්නෙම උත්සවශ්‍රීය වැඩි වෙනවා. පිටිය මැද්දේ තිබෙන තරගකාරීත්වය සහ පිටිකරුවන්ගේ පිටිකරණ සංදර්ශනයක් තමයි මෙතනින් එහාට බලාපොරොත්තු වෙ හැකි. මේක සම්පූර්ණ ප්‍රේක්ෂකයන්ගේ තරගයක් බවට පරිවර්තනය වෙනවා. මේක තමයි සාමාන්‍ය ස්වභාවය. මේ බන්න ෆුල් ටොස් පන්දු බවට පරිවර්තනය කර ගන්නවා. ඩ්‍රයිව් පහර එල්ල කරනවා. පාසන් රැක් ගන්නවා. පන්දු රැකීමක්, විශිෂ්ට පන්දු රැකීමක් මේ මොහොතේ ක්‍රීඩාංගණයම එක අතකට එක මිටකට ගත හැකි විශිෂ්ට පන්දු රැකීමකට. අනිවාර්යෙන් මෙවැනි තනතෙල්ලක කැලුම් පන්දු රැකීම ඉතාමත් වැදගත්. නැති උඩ පන්දුවක් බවට පරිවර්තනය කරගත්තොත් ඒ වගේම පීඩනය ක්‍රීඩකයන්ට එල්ල කරලා පිටිය සැකසීමත් වැදගත් මේ වගේ අවස්ථාවක. මොකද මේ තනතෙල්ල කිසි දෙයක් නැති නිසා. නැවතත් පැහැදිලි ලොකු පදාසයක් හිදසක් තිබෙනවා. පන්දු යවන්න සහ එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකයා ඉන්නේ. ලොං ඔෆ් එක තමයි ඩ්‍රයිව් පහර එල්ල කරන්නේ. එක ලකුණක් හැමතිස්සෙම තියෙනවා. මේ පන්දු යවන්නේ අපේ මිත්‍රයෙක්ගේ පුත්‍රයා සාරංග විජේරත්නගේ. බහු කාලක් මාධ්‍ය ශාස්ත්‍රයේ හිටපු සනිතු විජේරත්න. පිටිකරු කිත්ම මැනවින් තවත් ලකුණක් ලබා ගන්නවා. ඔහුගේ ශතකය ඔහුට ලබාගත හැකි මේ ක්‍රීඩා කරන විලාසයට. අනවශ්‍ය පහරක් එල්ල නොකළහොත් අනිවාර්යයෙන් මොකද ඔහු සෑහෙන තැම්පත් කමකින් යුක්තව ඒ වගේම හොඳ වේගයක් රඳවගෙන මේ ඉනිමට රිද්මය දෙමින් පන්දුවට පහර එල්ල කරන එක කැලුම් අගයන්න ඕනේ. ඒ වගේම අයෂ් ඔහුට හොඳ සහායක් ලබා දෙන පන්දු 42කින් ලකුණු 17ක් ලබාගෙන ඔහු අර ලකුණ ලබාගෙන අනිත් පැත්තට අර ස්ට්‍රයික් එක කියන රොටේට් කරනවා කියලා ඒ දේ හොඳට කරන ආකාරයක් පේනවා. ඉස්සර ප්‍රේක්ෂකාගාරවල සාමාන්‍ය පපරේ විතරයි ඇහුනේ. දැන් ශ්‍රී ලංකාවේ නම් දරු සුපිරි සංගීත කණ්ඩායම් තමයි සංගීතවත් කරන්නේ. මම හිතන්නේ මේකේ සංගීත කණ්ඩායම් එක 10කට ආසන්න ප්‍රමාණයක් මම දන්න විදිහට ඉන්නවා. ඒ වගේම විවිධ වර්ෂවල කාණ්ඩවල ඉන්න අය සංවිධානය වෙලා තිනවා. ආනන්ද නාලන්ද දෙගොල්ලොම ඉන්න බ්‍රදර්ස් ටෙන්ට් එකක් තියෙනවා. ඉතින් මෙහෙම බැලුවාම අර ඔබ කියනවා වගේ අර කල එක වර්ණය වයිවර්ණයි. එතකොට එක පැත්තක ජිප්සිස් සංගීතය සපයනවා. ඔබ හිතන්න නිකන් ඒ කෙතරම් දියුණු වෙලාද සහ තමන්ගේ ශක්තිය පෙන්වීමට වැඩිය තමන්ගේ ශක්තියෙන් විනෝදය සැපීමට ඒ කියන්නේ ආනන්ද නාලන්ද දෙපිරිසටම කෙතරම් විනෝදයක් ලබා දෙන්න තැත් කරනවාද කියන එක තමන්ගේ හැකියපමණින්. ඕවර් 74ක් අවසන් ලකුණු 272යි විකට් 6යි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. පේන විදිහට නම් තේපානේ සඳහා තරගය නතර කරන්නේ 272 විකට් 6යි. කිත්මගේ ශතකය ලබා ගන්න තේපානෙන් පස්සේ පිටියට පිවිසෙයිද නැත්නම් පිටලා කරාද ඉනිමාත්‍යට වයිද? මම හිතන්නේ කැලුම් ඔහුද මොකද ආනන්ද නාලන්ද මහා තරගයක ශතකයක් පෙනිපෙනි ඉනිමක් අත්තිටවයි කියලා මම හිතන්නේ. මොකද තව ලකුණු 25ක් තව පැය භාගයක් විනාඩි 45ක් ක්‍රීඩා කරොත් ඔහුට මේ ශතකයට යන්න පුළුවන්. මම දැන් එහෙම ලකුණු රැස් කරලා නාලන්දාවට ලකුණු නැවත ඉනිම දෙනවා ඇරෙන්න. මම හිතන්නේ මේ මොහොතේ ආනන්දය නාලන්දාවට අවස්ථාව දෙයි කියලා. පන්දු කරන పూర్වේ නාලන්දය ආනන්දයට එරෙහිව පන්දු යවන්නන් 8 දෙනෙක් භාවිත කරලා තිනවා. ඒක විශේෂයි. ඒ ඔබට කෙතරම් දැනෙනවද විශ්වාස කර හැකි මේ තනතෙල්ල සම්පූර්ණ පිටිකරුවන්ගේ තනතෙල්ල. පන්දු යවලා නැත්තේ විකට් රකින්නයි තව දෙන්නෙකු විතරයි. ඔව්. ඒ නිසා මම හිතන්නේ මේ විශේෂ අවස්ථා මේ ඉනිමේ දර්ශනීය පහරවල් කිහිපයක් මම හිතන්නේ මම ඇත්තටම තරඟයට ආවේ සෑහෙන පරක්කු වෙලා කැඩු. කොමුණත් මේ දුර්වල පන්දු තෝරා බේරාගෙන ක්‍රීඩා කිරීමට පමණයි ඔවුන්ට ඒ උපදෙස් ලබා දී තිබුණේ පැහැදිලිව පෙවුණා. ඒක විශේෂයෙන්ම සඳහන් කරන්නට අවශ්‍යයි. මොකද
ඔවුන්ට ලැබෙන දුර්වල පන්දුවට පමණයි මේ 4 පාරවල් 6 පාරවල් එක ලකුණු පවා ලබා ගැනීමට ඔවුන් උත්සාහ කරේ. දුවද්දී දැවි ගිය අවස්ථාව, තැත් කරපු අවස්ථාව කියන අනවශ්‍යයි. ඒ කියන්නේ බලා සිටියා කුමක්ද සිද්ධ වන්නේ කියන්නේ බලන්න. ඊට පස්සේ 272ක් මම හිතන්නේ නාලන්දේට වඩා තවත් ලකුණු 7ක් තමයි පිටුපසින් සිටින්නේ. ඉතින් මේ නියත ජය පරාජයෙන් තොරව නිමා වෙන තරගයක් බවට දැන් පරිවර්තනය වෙලා අවසන්. දිනක කිව හැකි මම ශතකයක් ලබා ගත්තා කියන එක තමයි පැහැදිලිව පෙනුනේ. අවසානයේ ජීවිතයේ රස මතකයන් අතරට එක් කරගන්න මම හිතන්නේ මේ දෙවිදුවලෙම ක්‍රීඩා කරන ඕන ක්‍රීඩකෙක් ආනන්ද මහා නාලන්ද ක්‍රිකට් තරගයේදී ශතකයක් ලබා ගන්න කැමති. නම් විශේෂයෙන්ම මේකේ බැලුවොත් මහේල ජයවර්ධන, රොෂාන් මහානාම, අවිෂ්ක ගුණවර්ධන වගේ ක්‍රීඩකයන් ශතක ලබාගෙන තියෙනවා. ඉතින් ඒ ගොන්නට තවත් නමක් එකතු කරගන්න කවුද අකමැති? එහෙම දෙතුන් වතාවක් ශතක අන්තිම මොහොතේ අහිමි කරගත්ත කෙනෙක් එක අවස්ථාවකදී අපිත් එක්ක එක්තරා උත්සව අවස්ථාවක හිටියා. මම කිව්වා ඒ ගැන ඔබ කියන්න කියලා. ඒ තමයි තිලාන් විජේසිංහ. ශාන්ත කලුරිගොඩ මම හිතන්නේ අපේ පැත්තේ 149ක් වැඩිම ලකුණු ගත්ත ක්‍රීඩකයා. එතකොට තිලාන් ක්‍රීඩා කරේ සම්පූර්ණ සිතත් වෙත්තමුණි සහ ඒ පරම්පරාවත් එක්ක. මම ලස්සන කතාවක් දැක්ක අවිෂ්ක කියලා තිබ්බා 96 ලෝක කුසලාන අවසාන තරගයේ දවසේ තමයි ආනන්ද නාලන්ද මහා ක්‍රිකට් තරගය පැවැත්වුනේ. ඔහු ලකුණු 100ක් අරගෙන ගහලා ඩික්ලෙයාර් කරලා ගිහිල්ලා තියෙනවා. හැබැයි ඌට එතකොට හිටපු කෝච් මං හිතන්නේ ටිකක් හොඳින් නෙමෙයි කතා කරලා තියෙනවා. හේතුව ඔහු තව බැට් කරපු විදිහට බැට් කරා නම් චාන්තගේ රෙකෝඩ් එක කඩන්න තිබ්බා කියලා. ඔව්. තිලන් විජේසිංහ කියන්නේ හිටපු ආයෝජන මණ්ඩල සභාපතිවරයා බවට පත් වෙනවා. BOI ඒක උගත්කමත් එක්ක උගත්කමද ක්‍රීඩාවද කියන ප්‍රශ්නාර්ථයයි දැන් තිබුණේ තනතුරු සහ විශේෂයෙන්ම ඒ සඳහාන යන්නේ. ඒ සඳහා තමයි ඉගෙන ගන්න. අපි ඒක විශේෂයෙන්ම කතා කළ යුතුයි සහ සඳහන් කළ යුතුයි. හොඳයි ඒ සියල්ල අතීතයත් එක්ක ඉතිහාසය මතක් වෙනකොට ඉතිහාසයක් තියෙන තරගයක් තමයි ආනන්ද නාලන්ද කියන්නේ. ඒ ඉතිහාසය මං හිතන්නේ මකන්න බෑ. රන් අකුරු ලියවෙච්ච ඉතිහාසයක් තියෙන්නේ. විශාල ක්‍රීඩකයන්, ඒ වගේම විද්වතුන් බිහි කරපු විද්‍යාල දෙකක්, සහෝදරත්වයෙන් බැඳුණු විද්‍යාල දෙකක්. මම හිතන්නේ මේ ඉතිහාසය තවත් ඉදිරියට චිරාත් කාලයක් පවතිනවා. තේපානිසා තරගය නතර කරනවා. ලකුණු 272යි විකට් 6කට ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. තේපානයෙන් පසුව නැවත අපි හමු වීමට අපේක්ෂා කරනවා.
මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ. නෑ වෙන්න බෑ. දවසක් බැලුමක් පුම්බන්න ගිහින් නෑ වෙන්න බෑ. කොහොම මොනවාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් ඇන්කර් නිව්ඩල් ෂේක් කන්න පුළුවන් බීමක් බොන්න පුළුවන් කෑමක්. Introducing Keel's Crest 9mm sausages, the bite that bites back. Red Bull gives you wings. Red Bull, now also with the taste of watermelon. අයිබෝන් සුබ සන්ධ්‍යාවක් 94 වෙනි සුලෝහිත සංග්‍රාමයේ දෙවැනි දිනේ එහෙම නැත්නම් අවසන් දිනයේ අවසන් සෙෂන් එකට යන්නට කලින් තේපානේ සඳහා තරගය නතර කරන මොහොතේ අපි හමු වෙන්නේ. කලින් දිවාහාරය සඳහා තරගය නතර කරන මොහොතේදී ලකුණු 166ක් ලබා සිටිය ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම දැන් ලකුණු 272ක් ලබාගෙන ඉන්නවා. මේ සෙෂන් එක තුළදී පන්දු වාර 27ක් තුළදී ලකුණු 106ක් ලබා ගන්න ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම සමත් වුණා. 3.93ක දල වේගයක් රඳවා ගැනීමෙන් ඔවුන් පන්දුවට පහර දුන්නේ. කඩලු දෙකක් බිඳ වැටුණා. දැවිගේ කඩලු අතරේ දිනද අත්තලගේගේ කඩුල්ල තමයි සුවිශේෂී කඩුල්ල බවට පත් වුණේ. ඒ කඩුල්ල දැවිගේ ආකාරය ඊයේ දවසේදී සදෙව් සමරසිංහ හොඳ ඉනිමක් ගොඩ නැගලා ශතකයේ පෙනිපෙනී තිබියදී දැවිගිය හා සමානම විශිෂ්ට උඩ පන්දුවක් මගින් තමයි දැවිගේ මාත් එක්ක එකතු වෙනවා අද දවසේදී මේ පිළිබඳව කතා කරන්න. ප්‍රවීණ විස්තර විචාරක දිනේෂ් උපේන්ද්‍ර. දිනේෂ් මොකද හිතෙන්නේ මේ සෙෂන් එක ගැන? සෙෂන් එක ඒ කියන්නේ පිටිකරුවන්ගේ පැත්තෙන් බැලුවොත් යම් සුබවාදී බවක් තියෙනවා. ඒ කියන්නේ 3.93ක දල වේගයකින් ඕන් පන්දුවට පහර දී තිබෙනවා. මොකද ඕන් දන්නවා දැන් ඕන්ට අවධානමක් නැහැ. ඔවුන් යටින් වැරද්දක් සිද්ධ වුණත් තරගයේ ප්‍රතිඵලය මේකයි කියලා දැන්ටම ස්ථිර වෙවි තියෙනවා. අර අපි දිවාහාර වෙලාවෙදිත් කිව්වා. 111ක් ගත්ත පළවෙනි සැසියේදී දෙවෙනි සැසියේදී 111ක් ගැහුවොත් ලකුණු සමයි. ඊට පස්සේ සෙෂන් එකේ කීයක් ගහන්න ඕනද කියලා. හැබැයි මේ වතාවේ ලකුණු 106යි පන්දු වාර 27කදී එක් දුවදී දෙවියමක් මේ තරගයේම වාර්තා වුණු එකම දුවදී දෙවියම වාර්තා වුණා. ඒකම ආනන්ද ඉනිමේ වාර්තා වුණු ප්‍රථම 6 පහර වාර්තා වුණෙත් මේ සැසිය තුලදී විශේෂයෙන්ම කිත්මගේ පැමිණීම සහ පිටේ ස්ථාවර වීම තමත්ම හොඳ වටපිටාවක් හදලා දෙනවා. දැන් කණ්ඩායම් දෙක අතර යම් සමතුලිත බවක් දකින්න පුළුවන් වෙන්නේ කිත්ම ශතකයක් වාර්තා කළොත්. මොකද සදෙව් සමරසිංහගේ ඉනිම හා සමාන ඉනිමක් අපිට දකින්න පුළුවන්කම හම්බුණා. ලකුණු 71කට දැවිගේ දිනද අතලගේගේ ඉනිමෙන්. එතකොට මේ දෙක එක හා සමානයි. එහෙමනම් සජිත විතානගේගේ ඉනිම එක්ක සමාන වෙන්න නම් කිත්ම ශතකයක් වාර්තා කළ යුතුයි. මේ කිත්ම තමන්ගේ අර්ධ ශතකය ලබා ගන්න ආකාරය. ඉතාමත් හොඳ ඉනිමක්. ඔහු ප්‍රහාරය අවශ්‍ය වෙන්නේ කොතනද? හැම වෙලාවෙම ඉතාම හොඳින් තමන්ගේ ප්‍රහාරය දියත් කළා. විශේෂයෙන් පෙර පාදයේ සෑහෙන ප්‍රබල පිටිකරුවෙක්. අනිවාර්යයෙන්ම ඉස්සරහට ඇවිල්ලා හොඳින් සෙල්ලම් කරන්න පුළුවන් ක්‍රීඩකයෙක්. ඒ වගේම කිත්මගේ ඉනිම ඉතාමත් ප්‍රහාරාත්මක ඉනිමක් විදිහට අපිට සටහන් කරන්න පුළුවන්. ඔහු ලකුණු 75 ලබාගෙන තිබෙන්නේ පන්දු 88ක් තුලදී 4 පහර 11ක් සහ 1 6 පහරක් මේ සඳහා ඇතුළත් වෙනවා. කිත්ම සොයමින් යන්නේ Tamanට කලින් තරගයේදී අහිමි වෙච්ච ශතකයේ ලකුණු 90කට දැවිගිය ඒ තරගයේදී ඉතාමත්ම පීඩනයක් මැද ප්‍රබල පීඩනයක් මැද තමයි ඔහු පන්දුවට පහර දෙන්න ආවේ. මනා සංයමයකින් යුක්ත ඉනිමක් ගොඩ නැගුවා. නමුත් මෙවර ඔහුට පීඩනයක් නැහැ. ඔහු රිසිසේ පන්දුවට පහර දෙනවා. ඔහු දන්නවා දැන් මේ තරගයේ තීරණය මොකක්ද කියන කාරණය පිළිබඳව. මේ කලින් සැසියේ පැවැත්වෙන අතරවාරයේදී අපිට ආනන්ද නායක ඉරුත් ගිම්ෂාන් සමගින් කතා කරන්නට අවස්ථාවක් ලැබුණා. ඉරුත් ගිම්ෂාන් සඳහන් කළේ අපි දවස් ඉවර වෙනකල් බැට් කරන එක තමයි අපේ සැලසුම. කොහොමත් අපිට මේක තරගයේ තීරණයක් කරා යන්න බැරි නිසා දවස් ඉවර වෙනකල් අපි පුළුවන් තරම් බැට් කරන එක තමයි අපේ සැලසුම කියලා. හැබැයි එහෙම බැලුවම නාලන්දා කණ්ඩායම ඊයේ දවසේදී කඩලු 8ක් දැවී තිබේදී 277ක් ලබාගෙන ප්‍රතිවාදීන්ට පන්දුවර 14ක් පන්දුවර පහර දෙන අවස්ථාව ලබා දෙමින් ඔවුන් ගත්තු තීන්දුව යම් අභියෝගාත්මක එකක් බවට විශේෂයෙන්ම සජිත ශතකය දක්වා ලකුණු 84 සිට තරමක් හෙමින් ගියේ. හැබැයි ඔහුට පහරවල් එල්ල කළ හැකි ක්‍රීඩකෙක්. ඔවුන්ට තිබුණා තව ඕවර් 5ක් විතර ගියා නම් සජිතගෙන් තව විශාල පහරවල් ටිකක් යන්න තිබ්බා. ඔවුන් 300ට ගියා නම් ඊට පස්සේ ආනන්දය අඩුම තරමින් ලබාගත යුතු ලකුණු සංඛ්‍යාව 200ක් බවට පත් වෙනවා. 177ත් 200ත් අතර පරතරය 23ක් වුණාට ඒක මානසිකව ඊට වඩා විශාල ගාණක්.
ඒ හින්දා අන්න ඒ වගේ තැන්වලට නොයා පවා ඔවුන් ලබාගත්තු අභියෝගාත්මක තීන්දුව හැබැයි ඒ උත්සාහයත් දැන් ඵල රහිත බව තමයි පේන්න තියෙන්නේ. මෙතනින් එහාට තරගයේ ප්‍රතිඵලය පැහැදිලි. දැන් ආනන්ද නායකයාම කියනවා නම් අපි දවස පුරා පන්දුවට පහර දෙන්න බලාපොරොත්තු වෙනවා කියලා. ඔවුන්ට ඒක කළ හැකි. කොහොමටත් කිත්මගේ ශතකය ඔහු නොදෙවී හිටියොත් ඒ දක්වා අනිවාර්යෙන්ම ගමන් කළ යුතුයි. තව ඔහුට තියෙන ලකුණු 24ක විතර ප්‍රමාණයක්. බලමු කිත්ම ඒක සම කරයිද? එතකොට ශතක දෙකක් දෙපැත්තෙන් අර්ධ ශතක දෙකක් දෙපැත්තෙන් දැනට වැඩිම කඩලුලාභීන් අතර දෙපැත්තෙම ඉන්නේ කඩලු තුන බැගින් දවාගත්තු ක්‍රීඩකයින්. ඒ නිසා සම ගෞරව වලට හිමිකම් කියමින් සමශූරතාවයකට යන්න අවශ්‍ය මූලික පිඹුරුපත් දැන් සකස් කරමින් පවතිනවා. එනිසා තමයි දිනේශ මම ඊයේ සඳහන් කළේ නාලන්ද කණ්ඩායම ලකුණු මේ 300 සීමාව අභිබවා යා යුතුයි කියන කාරණය. මොකද ලකුණු 309ක් තමයි නාලන්දේ මේ ඉතිහාසය පුරාම අවුරුදු 100ක ඉතිහාසය පුරාම වාර්තා කරලා තිබෙන වැඩිම ලකුණු ප්‍රමාණය. එතකොට මේ ලකුණු ප්‍රමාණය අභිබවා ගියා නම් මේක එක පැත්තකින් නාලන්ද කණ්ඩායමටත් පීඩනය. මොකද ඉතිහාසයේම වැඩිම ලකුණු ප්‍රමාණය වාර්තා කරලා තිනවා. ඒ වගේම ලකුණු 200 ඉක්මවා වුන් ලබාගත යුතුයි අර දෙවන වර පන්දුවට පහර දීමෙන් ගැලවෙන්න. මෙන්න මේ මානසික සාධකය කියන එක සෑහෙන දුරට බලපානවා ක්‍රීඩාවේදී. අපි දකිනවා විශේෂයෙන්ම මේ කිත්මගේ ඉනිම තුල කලින් තරගයේදී ඔහු ලොකු පීඩනයකින් පන්දුවට පහර දීපු ක්‍රීඩකයෙක්. නමුත් ඉතා සාර්ථක ඉනිමක් ගොඩනැගුවා. දැන් ඔහු අර එදා නතර කරපු තැන සිට පීඩනයකින් තොරව තමයි අද දවසේදී පන්දුවට පහර දෙන්නේ. ඊටමත්ම විශිෂ්ට ඉනිමක්. ඒ වගේම අනෙක් අන්තයෙන් ක්‍රීඩා කරන අයේෂ් ශෂිමාල්, දිනේෂ් චන්දිමාල්ගේ බාල සහෝදරා මේ චන්දිමාල්ගේ අනිත් සහෝදරයාත් ශතකයක් ලබා ගත්තා මහා ක්‍රිකට් තරගයේ සුලහිත සංග්‍රාමයේදී නොදෙවි ශතකයක් ලබා ගත්තා. ඒ වගේම දිනේෂ් චන්දිමාලුත් මහා ක්‍රිකට් තරගයේදී නොදෙවි ශතකයක් වාර්තා කරන්න සමත් වුණා. මේ දෙදෙනාම අම්බලන්ගොඩ ධර්මාශෝක විද්‍යාලයේ ඉගෙනගෙන පසුව ආනන්ද විද්‍යාලයට ඇවිල්ලා මහා ක්‍රිකට් තරගවල නොදෙවි ශතක වාර්තා කරපු ක්‍රීඩකින් දෙදෙනෙක්. හැබැයි අයේෂ් ශෂිමාල් කුඩා කාලේ පටන්ම කොළඹ ආනන්ද විද්‍යාලයේ තමයි ඉගෙන ගත්තේ. ඉතින් ඔහු අද දවසේදී මොකක් කරයිද කියන කාරණය පිළිබඳව තමයි බලාගෙන ඉන්නේ. විශේෂයෙන් චන්දිමාල් ඊයේ අපිත් එක්ක මේ සජීව විස්තර විචාරයට එකතු වුණා. එතනදිත් ඔහු සඳහන් කරපු කාරණයක් තමයි අයේෂ් ශතකයක් ලබා ගන්නවා නම් ඔහු ඒක තමයි බලාපොරොත්තු. හැබැයි අයේෂ්ට ඒ කතාව ඔහු කිව්වේ නැහැ කියන එක ඔහු සඳහන් කළා. ඔහු කිව්වා මගේ බලාපොරොත්තුව එයත් 100ක් ගැහුවොත් ඒක කඩන්න බැරි වාර්තාවක් කියලා. මොකද 89න් පස්සේ සහෝදරයන් 30 දෙනෙක් ක්‍රීඩා කරන්නේ ප්‍රථම වතාවට මේ සහෝදරයන් ඕනෑතරම් ක්‍රීඩා කරලා තිබෙනවා මේ සුලහිත සංග්‍රාමය තුල. අර්ජුන රණතුංග පවුලේ ක්‍රීඩකින් 5 දෙනෙක් ක්‍රීඩා කළා. සහෝදරින් 5 දෙනෙක්. ඒක ලේසින් බින්දින්නට බැරි වාර්තාවක්. ඉතින් මේ වගේ වාර්තා පිළිබඳව තමයි අපිට දැන් මේ ඊළඟ සෙෂන් එක ඇතුළේදී කතා කරන්නට තියෙන්නේ. ඔව් ඒකම චන්දිමාල් තමන්ගේ බාලම සහෝදරයාට මේ කතාව නොකියපු එක පැහැදිලි. ඒ උදන්නවා මේක කිව්වොත් ඔහුගේ ඔළුවට බරක්. අනිවාර්යයෙන්. චන්දිමාල් අත්දැකීමෙන්ම දන්නවා ක්‍රීඩකයෙක්ට අනවශ්‍ය බරක් ලබා දිය යුතු නෑ. දවසේ හැටියට ඔහුට පන්දුවට පහර දෙන්න ඔහු කොමඩට වැඩිමල් සහෝදරයා හැටියට සහ ජාත්‍යන්තර ක්‍රීඩකයෙක් හැටියට ඔහුට උපදේශයක් දෙන්න ඇති. හැබැයි ඒ කියන්නේ නැතුව වෙන ඉතුරු ගේම් එක සෙල්ලම් කරන්න. එදා දවසේ හැටියට ක්‍රීඩා කරන්න. හැර ශතකයක් වගේ ලොකු එකක් අන්තික ඔහු පිටි කරන ලෑස්තියේ එන තැන දිහා බැලුවම ඒකට ලොකු ඉඩ කඩක් තියෙන එකක් නෙවෙයි. හැබැයි ඔහු අර්ධ ශතකයක් හරි වාර්තා කළොත් අර කිව්වා වගේ වාර්තා පොත අලුත් වෙන දවසක් බවට අද දවස පත් වෙන්න නියමිතයි. අනිවාර්යයෙන්ම දිනේෂ් සඳහන් කළා වගේම චන්දිමාල් කියලා තිබුණේ බය නැතුව ගහන්න කියලා. බය නැතුව ෂොට් වලට යන්න කියලා. මොකද ඔහු ටිකක් අනිවාර්යයෙන් ඔහු ටිකක් ඉඳලා කඩුල්ලේ ඉඳලා පන්දුවට පහර දෙන ක්‍රීඩකයෙක් කියලා තමයි චන්දි සඳහන් කළේ. පන්දු 44කින් දැන් ලකුණු 18ක් ලබාගෙන තිනවා. චන්දි කිව්වේ මම කිව්වේ එක දෙයයි බෝලේ බලලා බය නැතුව ගහන්න කියලා. අපි බලමු ඊළඟ සෙෂන් එකේදී අයේෂ් ශෂිමාල් මොකක් කරයිද කියලා. එhmenan දැන් අපි සූදානම් තවත් සුළු මොහොතකින් නැවතත් තරගයත් සමගින් එකතු වෙන්න. ඒ වගේම කිත්මගේ ඉනිම පිළිබඳව කතා කරද්දී ඔහු කලින් තරගයේ 90ක් ලබා ගත්තා. දැන් මේ තරගයේදී ශතකයක් ලබා ගත්තොත් ඔහු මේ තරගාවලිය තුල ලකුණු 200 සීමාවට ආසන්න වෙනවා. ඉතින් ඔහුටත් වාර්තාවන් වලට යන්නට පුළුවන්. අවිෂ්ක ගුණවර්ධන ඒ වගේම තිලන කණ්ඩම්බි මේ තරගාවලිය තුල වැඩිම ලකුණු වාර්තා කරපු ක්‍රීඩකින් අතර. ඒ වගේම චන්ද්‍රශ්‍රී වීරසිංහ නාලන්ද විද්‍යාලය නියෝජනය කරමින් ඔහු තමයි තරගාවලියක වැඩිම ලකුණු වාර්තා කරලා තිබෙන ක්‍රීඩකයා. ඉදිරියේදී ඔහුට මේ වාර්තාවන් වලට යන්නට හැකියාවක් ලැබේවි. දැන් ආනන්ද කණ්ඩායම Tamanගේ අර ගෞරවය රැක ගැනීම පිළිබඳ ගෞරවය රැකගෙන අවසන් ගෞරවය තවදුරටත් ඉහළ නංවා ගැනීම සඳහා ඔවුන්ට යා හැකි උපරිම තැනටයි යන්නට සූදානම් වෙන්නේ. හැබැයි මේ සියල්ල මැද්දේ මා දකින්න අරන්නේ නිහඬ වීරයෙක් ඉන්නවා. ඒ තමයි ආශීෂ් නායක. මොකද ඔහු ඊයේ හන්දෑවේ සඳ ආරක්ෂකයා හැටියට කඩුලට ආපෙලා යම් කිසි විදියකින් ඔහු ඒ මොහොතේදී දැවී ගියා නම් මේට වඩා මේ ආනන්දයට ගොඩනැගෙන පීඩනය වෙනස් වෙන්න ඉඩ කඩ තිබ්බා. සහ ඔහු අද දවසේ උදෑසන වරුවේම දැවී ගියා නම්
තනතිරුව අලුත් පන්දෙවන්නට දෙයක් තිබිච්ච වෙලාවෙ ඔහු දැවී ගියා නම් අලුත් පිටිකරුවෙක් ඇවිල්ලා සෙටල් වෙන්න සැහැණ අවස්ථාවක් යන්න ඉඩ කඩ තිබුණා සහ කඩුලක් විඳ වැටෙන්න යම් අවධානමක් තිබුණා. හැබැයි ඒ සියල්ල නැතුව Taman බලාපොරොත්තු වෙච්ච තොටුපොළ වෙත හරි පරිස්සමට යන්න පුළුවන් විදිහේ මූලික අඩිතාලම හදලා දුන්නේ පිටිකරුවෙක් නොවන පන්දෙවන්නෙකු හැටියට ප්‍රචලිත නමුත් පිටිකරුවෙකු හැටියට දක්ෂතා පෙන්වුම් කළ ආශීෂ නයිනායකගේ ඉනිම මට ඒත් එක්කම විශේෂයෙන් කියන්න තියෙන කාරණාවක් තමයි අපි මහා ක්‍රිකට් ගැටුම් වලදී දකින ප්‍රධානතම දෙයක් තමයි මේ සජීවී ආවරණය. ඉතමත් පහසුවෙන් සරලයි හිතාගෙන සිදුවෙච්ච අවස්ථා බොහෝ ප්‍රමාණයක් දැක්ක. හැබැයි මේ වතාවේදී sport.lk මේකට වෙනම හැඩයක් වෙනම කලයකක් ඇඩ් කළා. ඒකට ක්‍රීඩා මාධ්‍යවේදීන් හැටියට අපි ඔබට ස්තුතිවන්ත වෙනවා. අනිවාර්යයෙන්ම ජාත්‍යන්තර මට්ටමේ විස්තර විචාරයක් ජාත්‍යන්තර මට්ටමේ රූපවාහිනී විකාශයක් ලබා දෙන්නට sport.lk ඊටාත්ම මැනවින් මේ කටයුතු සූදානම් කළා. ඒ නිසා තමයි අපි සඳහන් කළේ මෙවර අනෙක් මහා ක්‍රිකට් තරඟ වලට වැඩිය වෙනස් මේ අවුරුදු 100ටම වඩා වෙනස් ලංකාවේ ප්‍රථම වතාවටයි පාසල් ක්‍රිකට් ජාත්‍යන්තරකරණයට ලක් කරන්නේ. මේක තමයි බිග් මැච් එක. අපි යමු ඒ බිග් මැච් එකේ අවසන් සැසියට. Welcome back to the third and last session of day 2 in this 94th Battle of the Maroons between Ananda and Nalanda at the SSC Grounds. The match so far, Nalanda put into bat 277 for declared skipper Sajitha Vidhanake 100 not out, Sadev Samarsingh 84, Osanda Pramudita 31 and Manupa Manasa 24. Vice captain Ashinsa Nainaka 3 for 76 and Yasandu Kiriello 2 for 33 with Kitma Vidhanapathirina 2 catches the main contributors on the field. Ananda in reply 272 for 6. Dinada Atalage 71 and at the moment batting on 75 is Kitma Vidhanapathirina. Chamaradi Soisa is one umpire, the other one is Ravindra Kottachi, the other one. That's him. Ravindra Kottachi. Then match referee is Pradeep Jayaprakash Charan. Joining me on commentary is Nihal Patrage, the former captain of Nalanda College, and at present he is the president of the Brass Cricketers Association of Nalanda College and a key player in organizing this match at this level. Welcome on commentary, Nihal. Yeah, good evening, Arthur. It's a occasion for all of you to get together, but you have an added responsibility too in this regard. Yeah, actually this time very competitive challenge we had for the big match organizing committee, and towards organizing a very well organized and very comprehensive big match. So for that the main event is the match. You know, the most important thing is the match that we play. So where the Brass Cricketers Association comes with the technical team of both Ananda College and Nalanda. So I've been heading the Nalanda Brass Cricketers. We during the last few months we sweat a lot with the team, and I think we have succeeded today organizing such a good event for good cricket. Yeah, Shashimal is the youngest of the three brothers of Dinesh Chandimal, Kamesh Nirmal, and this one Shashimal. Nadul Jayalat, he opened batting, didn't open the score. He's bowling his 8th over from the Vidya Mawat end.
just tell me, when did you captain Nalanda? Yes, I captained in 86. That is followed by Guru Singh Asanka, because Asanka and myself, and before that Roshan Manama from under 13. Roshan was my captain, and I was in all both under 13, 15, 17 all champion teams. Asanka, myself, Dura, and Gamini Vikramasinghe, Sanjana Kapugikina. So that was a very performed team that time. And 86 I captained Nalanda. And how many years did you, I think you I played for 3 years, the big match, the first 11. And what is your best memory of the Ananda Nalanda as a player? Yeah, actually initially in 84, Roshan was getting the record, breaking the record of Prasanna Amarasinghe of 126. Roshan scored 140 odd and 146. So that was a good memory, and it was more than everything, the unity we had from the inception, the two teams, the brotherhood. Yeah, that is something that you all really focus on and continue to develop and put it out to the world. Your use of the social media and the digital media is a treat to watch over the years. And that's the first runs after the tea break on day 2. The single to 𝐓𝐡𝐞 𝐁𝐢𝐠. He's heading towards a 3-figure score. He's already scored 200s. But apart from that, Nihal, you are now in the corporate world in so many different sectors. You are trying to work out something special with the school cricket. What is it? Yeah, actually, from last year we are planning to have a T10 program for school cricket. At the same time, introducing the latest technology for school cricket, not only restricted to Ananda or Nalanda, that is for the entire school cricket. So you mean to say you are trying to get the Sri Lanka School Cricket Association involved? Yeah, definitely. Actually, I have already discussed with and come to an agreement with them to introduce T10, but with a lot of disciplines involved, the technical wise and the discipline wise, all that. So already finalized, and it was such delayed few months because of these, the exams delays and some issues with the country. But now, within next 2 to 3 months, we will be introducing everything is planned. So introduce, because aiming at the under 23 national level this thing to prepare the school cricketers for that as well. Too far wide outside off stand. Umpire Chamara De Silva calls the wide. That's 13 extras so far. Or is it 14? 14 extras. There it is. Very far wide outside off stump. Yeah, exactly. Tell me a little bit more into detail what you are trying to plan and how many teams are going to be involved. Yeah, actually initially we planned for the Division 1 under 19, and then the Division 2 and Division 3, as well as the ladies. Now we have seen the trend of the world. 75 overs, 274 for 6. දිනින් දින අලුත් වන දෙස් විදෙස් කෙලිබිමේ තොරතුරු එසැනින් ඔබ සමීපයට පිවිසෙන්න sporty.lk ක්‍රීඩා ප්‍රවෘත්ති වෙබ් පිටුවට www.sporty.lk විශ්වසනීය ක්‍රීඩා ප්‍රවෘත්ති වෙබ් අඩවිය. Fiat Car Radials. The road is yours. Yeah, continue, Nihal. Yeah, actually, other than that, especially with the school cricket, Haritha, that Sri Lanka is having the best school cricket system to pump to the national team, and for that, we have seen some sort of lacking from the school cricket for Sri Lanka. So that is what that we want to initiate with. Now I'm involved with the 𝐓𝐴𝐿 schools as well. So get all the cricketing schools together with the old boys, the past cricketers. Massive hit. Going to be out caught at mid-on. Long on. Sanithu Wijeratna picks up the wicket.
Brilliant stuff. 𝐓𝐡𝐞 𝐁𝐢𝐠 who was looking great. He had played well for his 76. After 92 deliveries, he has to depart. And Ananda lose their 7th wicket in the 76th over with a total on 274. This is how it happened. Went for the big one. He wanted to clear the boundary behind the bowler's arm. Instead, it went towards long on. And isn't he elated, Sanidhu Wijeyaratne, to pick up the 2nd wicket. Yes, he has taken 2 important wickets. That's a very responsible knock from 𝐓𝐴 caught Hasit Ratnayaka after hitting 1 6 and 11 fours. Yeah, and also Harit, we have noticed that how we are lacking the values of the game during the past decades, and so it is the most important thing that we have to reculcate all these things from the school level. So that is why we are going to involve with all these values. Kavisha Mendes, utility all-rounder, a top score of 107. He scored 238 runs. See that strike rate of 81.2 when you compare with the average that is under 20. He has made just 100. So when he made it big, he went the full distance. Picked up a couple of wickets as opening bowler, and he will want to make a telling contribution. How long is Ananda going to bat under these circumstances? Yes, continue, Niyal. Yeah, and as you know that the Sri Lanka cricket is spending a lot to introduce the latest technology to the cricket, that is at the national level. But what we want is to implement that to the school level. So from the academies level, so we want to introduce the what you call the video analyzing, data analyzing, and physical fitness, nutrition, values, all these things. So that comes with the promotional and educational part of your tournament, or what? Is that how you want to do it? Yeah, it's a mix actually. It is not only cricket, it is that we are making the perfect cricketer, and even the language and how to address the audiences in the international level, that is also there. So that's a pretty comprehensive setup that you want to implement, and probably the introduction of this will take a lot of hard work. Nihal, there is one aspect that I need to get your advice on. In trying to do all this, from the time you played and the time that you remember school cricket, I see that it is not aggressive and not dominating cricket out in the middle. Sometimes it takes more time for the batters to really put the pressure on the opposition. Do you have any idea why it's happening? I think hard cricket and aggressive cricket, I think it's a must, but it is all, it has to be with technology, right? I mean the techniques, right? And if you take Murali and Kalu, what they made the difference in the 96, but they all played very well, very technically correct cricket. So that is why we are in the England team is up to today. Right, but it is all the concentrations and how you pick the ball, how you look at the ball and concentration. It's all technique, right? So for that we need the psychology to be improved a lot. Oh, he took time off, got to the pitch of the ball. That's a brilliant strike from Kavisha Mendes to get off the mark with a massive boundary to end the 76th over in the Ananda reply. 278 for 7. Scores up there now. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT Mobitel fiber සම්බන්ධතාවයක් මිලදී ගෙන SLT Mobitel Elite Club එකට join වෙන්න. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ. ඕව මොනාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් Anchor New Day Shake. So you are getting the encouragement and the assistance from the past cricketers of Nalanda?
Yeah, of course, and also, as you know, that we fought at the grounds, but we had, from the inception, we had the brotherhood, and now we all are the past cricketers, we all are senior citizens of the country, and now we have to think of the country, not of our our own schools. So I'm appealing all the cricketers who have made the legends and the masters who have played in all the schools in Sri Lanka, especially who are living in abroad as well as in here, all the professionals, please help your schools, because now the parents are, it is very difficult. The cricket is a very costly game. You need a lot of money involved for the development of these cricketers. So that is why we both our Ananda and Nalanda past cricketers, and as well as the other schools, the 𝐓𝐡𝐞 schools, all these past cricketers have rallied round and to help those respective schools. So I appeal right around the world, all the past cricketers, please help your schools to come up. Then once you help, when they come up with the latest technology, the Sri Lankan youth will have better cricket, and then finally the country will benefit. Okay, Nihal, it was a pleasure having a chat with you. I know you had the ability to clear the boundary with your batting. You always had the ability to intimidate the opposing batsman with your pace and bounce during your school days. I still remember the inter-club days at Havelock Park for the Burger Recreation Club. So your lofty ideas, along with what you have been involved as a cricketer, as a cricket administrator, as a corporate entity, we enjoy that. Hope that your plans will become widely accepted and hugely successful. Thank you for joining us. Thank you, Ananda. Thank you very much. All the best. Into his 9th over, Nadul Jayalat yet to pick up a wicket. 2 runs in front, Ananda on the first innings. 𝐓𝐡𝐞 joins us now. Welcome, 𝐓𝐡𝐞, on commentary. Very good afternoon. As I come in, so very lengthy lines at the entry points. As they said, this is the big match. I take this opportunity to welcome all the cricket lovers across the country and those who are joining us from around the globe. It's a warm welcome. Battle of the Maroons, final session in action. Nalanda having picked up a wicket, taken a good start to the second session. 77 overs done to 79 for the loss of 7 wickets. So, plenty of action happening inside the ground, outside the boundary lines. Julia Sonali is there with somebody very special. Hello everybody, in between the Battle of the Maroons, so many things happening here, and we have someone very special to talk about many things. So this is the time for that. Alright, we do have the General Manager Marketing SLT Mobitel, Mr. Charaka Pereira. I would like to know, I got a very special news knowing that many first time experience here in Sri Lanka happening today in the match. Can we talk about it today? Certainly, I think we are in a stage today, we see a live in a celebration at a different level. So we at SLT Mobitel is proud to be partnered with Battle of the Maroons for the very first time. I would opt to not to use the partner but to champion this game. What we do with this championing is to elevate the sportsmanship, and what we do today with our technology to give that immersive experience. That experience is what today all spectators out there is feeling. This is the first match powered with the 5G technology today. Anyone who has a 5G device can experience that 5G. And SSC itself is a 5G enabled
enable destination, digital runners, and this is a starting point of an international match at a school level. Julia, we live in a country where traditions and customary and all of these are part and parcel of our lives. So big match is one heck of a celebration. So we wanted to come into a big match and make that change to elevate the spirit of the game. And through the spirits, the yield of spirits that comes as talents, they need this exposure. Once you give that exposure, their playing ability increases, the association increases. Then we can definitely support them to achieve their dreams in the international stage. That experience is what we do at school level. So this is just the beginning. And we have a long way of a plan that we have mapped. With this start, I guess there's so much that we have in the pipeline to achieve. That's a very beautiful thought, and it's a pleasure to hear that. Apart from that, I would like to know, how do you feel after planning each and everything, and the game is going very strong right now? So you watching here and having the whole experience, how people enjoying the match, how do you feel about it? Well, this is where the life is. If you talk about a celebration, this sounds like a celebration of a lifetime, right? And this is Sri Lanka, right? Always this match, the big match. And if you take the Battle of the Maroons, it's not a match. It's a customary association, the unity and the testimonies that they bring, the resilience, the dedication, is to bring that unity. And they meet once in a year. And that it's like a gathering of a celebration. And in Sri Lanka we have this. So we see that now, we feel it. I think this feeling is a great feeling to see as a partner. Again, championing this game. The reality is what you see, what they enjoy. So that's what we see. Seeing is believing, actually. All right, thank you very much for joining with us. Stay tuned, guys. The game going so strong. This is none other than Battle of the Maroons. Thank you, Sonali. 281 for 7 after 78 overs. Ananda in reply. Now Nalanda fought hard for first innings honours, but Ananda batted very cautiously. They took the right approach, gone past 277, the first innings score set up by Nalanda. Now Ananda having taken the first inning honours, they will be looking to score their runs with a little bit of urgency to put Nalanda onto bat again. Nadul Jayalat reminds me of Kasun Rajitha, tall, lanky, young fast bowler. I had the opportunity of seeing him playing the final of under 15 Division 1 a year back at SSC Grounds, Pandimidia. I straight away realized he's a man with the potential, and we've seen quite a few young talented cricketers. Without a Patillo scored a half century, dismissed a while ago. This time spread in line to the stump, gentle push for a single. We still don't see that urgency from Ananda batters, Haritha. Yeah, this baffles me now, why they want to bat through. I know there is no chance of forcing a victory by either side, but if they are going to let 𝐓𝐡𝐞 and 𝐻𝐡𝐿 make some merry, probably that would be the reason. This match, of course, heading towards inevitable result, another draw. Out of 94 encounters, only 19 matches have produced outright results. So straight away it goes to show what sort of quality on offer. When evenly matched teams meet each other, it's very hard to find an outright winner. Nalanda last won it 2022. Previous encounter was a drawn one, and this time the result could be the same, unless not even a miracle can take a team walk towards an outright victory. Ananda understanding the fact, batting cautiously, take their time. Ayesh on 20, Mendes on 5. Right approach taking, all based on instructions provided by the coaching staff and the team management, and these kids, these youngsters, doing the right stuff.
it's a slow progress for these two. Those are Nalanda high hopes. Brilliant stuff. It's a pleasant evening at the SSC. Absolutely. If you are an Anandian or a Nalandian, this is the place to be. You must be here to soak in the atmosphere. Outstanding, electrifying stuff. The organizers have done a fantastic job. Plenty of tents, plenty of happenings. As they say, this is the big match. If you're a cricket lover that happens to be around Colombo, you still have enough time to enjoy outstanding cricket. Dish out by Ananda, and Nalanda this time goes over mid-wicket region and finds the fielder, 𝐻𝐡𝐞, who's on 20, perishes, losing his patience. So wickets tumbling as they look for the quick runs and the boundaries. 𝐻𝐡𝐞 friendly delivery from Nadul Jayalat. It's a very well judged catch. I wonder whether that was Sadev. Looks like Sadev Samarasinghe to me. 283 for 8 at the end. Oh, that's Risat Jayaratna. Okay, 79 overs, 283 for 8. Uncle, you keep getting fitter by the year, no? Give me a 5, Puta. Uncle, every year a new one, no? Give me a 5, Puta. Every year, you're happening, no, Uncle? Give me a 5, Puta. Sri Lanka Insurance Speed Investment gives you an increase of 5% to the sum assured every year. So you take home the extra earnings plus bonus at maturity with your life insurance. Sri Lanka Insurance Speed Investment. Give a high five to life. This is the new batsman, Robishan Pereira, known for his fast bowling. Recently represented the country in Under-19 World Cup. 6 matches, 40 runs. Best of 35. Wouldn't be a bad time for him to go past that 35. We were told by the known people he can bat. He's a very attacking cricketer, and this is sort of an occasion he's probably expected for. Mendes settled down, taken him 10 deliveries. This is the 80th over, and Ananda, it's very little to differentiate who's the better side. It's even Steven at the moment, as Robishan taking his guard. Slip still in, backward point, cover, extra cover. Long off, long on, pretty customary field for a left-arm orthodox bowler. 𝐓𝐡𝐞 yet to pick up a wicket. It is surely trying to do his best to pick up a wicket to make this occasion a memorable one for him. Meanwhile, Robishan trying to get off the mark. Lighted, ricocheted off the fielder. As a result, extra cover fielder running back, and fielder in the deep coming up. Done a good job, just a single. So Robishan has got off the mark now. We've seen some scintillating batting performances from Nalandians as well as Ananda. The skipper from Nalanda batted exceptionally well yesterday. Made this occasion a memorable one for him. 100 runs not out. This time neatly tucked away towards square leg region. Another single taken. This is pretty much customary stuff for Ananda College at the moment. The Ananda opening bowlers are batting together, so there would be a partnership with the bat in hand too, just as much as they have had with the ball in hand. Having seen how well Ananda batted, they didn't start off the season on a higher note. Losing again. Oh, there you go. I just spoken about picking up his first wicket, and he delivers 12.2 overs, 12.4 overs it takes for 𝐓𝐡𝐞 to pick up his first wicket. Robishan, aggressive batsman,
played all over it, miscued, whichever way you may want to call it. So this is how Rushan Pereira was dismissed. Manasa De Silva making no mistake. Looks like the declaration has been made by Ananda. That would probably leave about 32 overs to be completed today. 286 for 8. Or is it 9? 286 for 8, is it? Long way off Rushan Pereira. Yeah, 286 for 9. Oh, he was bowled, not stumped, I thought, initially. Bowled Ratnayaka for 2. So it's a question of not having a big partnership for the Ananda opening bowlers with the bat in hand because of that dismissal of Rushan Pereira. So there will be a quick changeover before the Nalanda openers will get back to the middle. They'll have probably 32 overs to bat in this game. Hopefully all overs can be bowled under the weather conditions prevailing at the moment. Not a particularly bad reply. A lead of 11 runs on the first innings, but it took some time to get there. Absolutely. They've been very cautious, as we mentioned earlier. This is the scorecard for Ananda. Danidu out for 4. Kanchana Delivera batted really well for his 33. He's the enterprising batter for Ananda. After his dismissal, Dinada batted very, very patiently. Taken him 165 deliveries to score 71. He pretty much assured that Ananda will go on to get past the first innings total put on the scoreboard by Nalanda. Ashinsha came in as a night watchman, scored brilliant 31. I think he's done a fantastic job. Pick up the bowlers for Ananda. Ashanda Pamudita. I also had the opportunity of witnessing him playing under 15 cricket. 14 overs, 5 maidens, just 19 runs and 3 wickets. Tisara contributing with a wicket. Given 58 runs, and Nadul, tall, lanky, right arm seamer picking up a wicket. Hasita 1 for 42, and Sanidu picking up 2 wickets for 43 runs. All in all, very decent batting effort, very decent bowling effort by the Nalandians. Just 15 extras, couple of no balls. Here's the match summary. 94th Battle of the Maroons. Nalanda having invited to bat 277 for 8 declared. Sajita, the skipper, batted brilliantly for his 100. And for Ananda, there were some notable performances. So, having gone through the 2 innings of the Battle of the Maroons, we now join Vindana Karunaratna. සුලෝහිත සංග්‍රාමය තුළ රැඳී සිටින මොහොතක අප තවත් සුවිශේෂී කතාබහකට යොමු වන්නටයි සූදානම් සිටින්නේ සඳහන් කළ යුතුයි. කොළඹ ටෙක්ස්ටයිල්හි සභාපතිතුමා සිරි සමරසිංහ මහත්මයා අප සමග ඉන්නවා. විශේෂත්වය තමයි මේ ෆෙරි ඇලන් කියන සන්නහ නාමය ශ්‍රී ලංකාව තුළ ඉතාමත්ම ප්‍රචලිත නාමයක් බවට පත් කරන්නට සහ මේ වැඩ කටයුත්ත සමග එතුමා එක්වන්නට හේතු වුණු කරුණු කාරණාවන් පිළිබඳව අප මුලින්ම දැනගන්නට කැමතියි ඔබතුමන්ගේ. ඉස්සෙල්ලා මට කියන්න කැමති මගේ බ්‍රෑන්ඩ් එක මේ තත්ත්වයට ගේන්න දැන් අවුරුදු 4ක් තිස්සේ මම හිතන ආනන්ද නාලන්ද විද්‍යාලයේ ඉස්සෙල්ලා මම කිය යුතු දෙයක් තියෙනවා විද්‍යාපතිතුමන් දෙදෙනාට ස්තුතිවන්ත වෙන අතර මේ කොමිටියේ සියලුම දෙනා මම නම් වශයෙන් කියව නතුන සියලුම දෙනාට ඉස්සෙල්ලා මම ස්තුතිවන්ත වෙනවා. මොකද මම මේ වගේ තැනකට ගෙනාවිල්ලා මේ දේ කරගන්න කියලා සහයෝගය දුන්න කෙනා ඉස්සෙල්ලා මම ස්තුතිවන්ත වෙනවා. ඉන් පසුව මෙවැනි ක්‍රීඩාවට මම හරි කැමතියි. මොකද හේතුව මේ ඉස්කෝල මේ වගේ දේවල් දකින්නකොට හරි ආසාවක් හිතෙනවා. ව්‍යාපාර කරන ගමන් මේ දේවල් වලට මම හරිම කැමතියි උදව් කරන්න. මගේ බ්‍රෑන්ඩ් එකක් උඩට ගේනවා කියන දෙයට වඩා මෙවැනි දේවල් වලට මට උදව් කරන්න තියෙනවා නම් ඊට වඩා දෙයක් නෑ. මොකද මම ඇත්තටම මේ ඉස්කෝල වල මේ වගේ දේවල් නැගී සිටිනකොට අපිට ලොකු හයියක්.
මොකද මෙතනින් බිහි වෙන කට්ටිය අනන්ත ප්‍රමාණයි ඉහළ මම හිතනවා මට හරිම ආසයි මොකද අපි ඒක සමාජයට අපි හරිම ගෞරවයක් කරනවා හරිම ආඩම්බරයක් අපිටත් මොකද මමත් ව්‍යාපාරයක් වශයෙන් අද මේ අවුරුදු 4ට මම හිතනවා මෙතන ආනන්ද නාලන්ද කියන විදුහල් වල ඒ කියන්නේ මේ අපි ගමු දැන් මේ එක්සෑම් එක අවුට් වෙලා ඊට ගියා කියලා ඒ හා සමාන ලොකු කණ්ඩායමක් එක්ක මම ඇත්තටම අද සම්බන්ධතාවයක් ඇති කරගෙන නැගිලා තියෙනවා. ඒක මට ව්‍යාපාරයට වඩා හරි ලොකු ආඩම්බරයක්. ඉතින් ඇත්තටම නියතමානීව මම කියනවා අපි කොච්චර අපි දේවල් උඩට ආවත් මම මගේ නියතමානීකම මම හැමදාටම තියාගන්නවා. ඒ වගේම මේ සියලුම දෙනාගෙන් දෙනාට මම ස්තුතිවන්ත වෙනවා. මොකද නම් වශයෙන් කිව්ව නැතුනට මේ අධ්‍යක්ෂ මණ්ඩලයේ නැවත මේ ප්‍රින්සිපල් අපේ මේ විදුහල්පතිතුමාලා එතකොට ගියපුවාම මේකේ මේ ඇත්තට මේ තින්න සභාපතිතුමා මම දැන් ගිය පාරට වඩා මම හිතනවා මේ පාර මම හිතනවා මේ IPL වගේ හරිම සන්තෝෂයි මට. මොකද ලොකු අපි ඉන්දියාවේ වගේ ඕස්ට්‍රේලියාවේ ගිහිල්ලා මැච් එකකට සහභාගී වෙනවා වගේ මම ඒක මට ලොකුම ආඩම්බරයක්. ඔබතුමා මේ වගේ දේශීය සන්නාමයක් වෙළඳ පොළට ගේන්නට සහ මේ තුල යම්කිසි විදිහකට රැකියාව අවස්ථා බොහෝ ප්‍රමාණයක් නිර්මාණය වෙලා ඇති. මේ වගේ සංකල්පයක් කරන්නට හිතුවේ ඇයි? ගොඩක් දෙනෙක් දේශීය දේවල් අමතක කරලා ඉන්න වෙලාවක. ඇත්තටම කියනවා නම් අද මගේ බ්‍රෑන්ඩ් එක අවුරුදු 35ක් වෙනවා. අපි ඇත්තටම ආරම්භ කරේ මේ ඉස්සර තිබුණේ නැහැ මේ ඔය ෂර්ට් දුසින් කතාවක්. අදටත් මම නම් වශයෙන් කියන්න කැමති නැහැ මගේ බ්‍රෑන්ඩ් එක අරගෙන ෂර්ට් 12ක බිස්නස් එකක් ආරම්භ කර මොනසේක අදම අද ලංකාවේ මම හිතනවා පළවෙනි තැනක ඉන්නවා මේ සහයෝගයත් එක්කම මෙවැනි සහයෝගයක් දෙනවත් එක්කම ලොකු ඉල්ලුමක් තියෙනවා. අතින් මම බලනවා මෙතනින් එහා පැත්තට යන්න. ඒක කොහෙද යුරෝප රටවල් වලට අපේ භාණ්ඩයක් යවන්න පුළුවන් නම් අපේ රටට ලොකු දායකයක් ඒක. රටට ලොකු ආදායමක් එනවා. ඉතින් එවැනි දේවල් තමයි දැන් ඊතර මම try කරන්නේ. හොඳයි ඒකම සඳහන් කරොත් කෙටියෙන් අපිට ඔබතුමාගේ මේ සන්නාමය වෙළඳපොලේ ඕනම තැනකින් ගන්නට පුළුවන් සහ වෙළඳපොළ තුල සුවිශේෂී ස්ථානවල තිබෙනවා. මේ සංකල්පය තව කොච්චර එහාට ගෙනියන්නට බලාපොරොත්තු වෙමින් ඉන්නවද? තව අලුත් දේවල් හරහා ජනතාවට අපූර්ව අත්දැකීමක් එකතු කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවද කියන කාරණාව ගැන. අනිවාර්යෙන් කියන්නේ මෙහෙමයි දැන් ඇත්තටම අපි දවස ගානේ මගේ දුවලා දෙන්න මගේ ඩිරෙක්ටර් බෝඩ් එකේ ඩිරෙක්ටර් දෙන්නේ කැටියට යනවා මගේ තමාරා හරි අනිත් එක්ක නම් මගේ ශානිකා කියලා ඒ දෙන්නා මගේ දුවලා දෙන්නා. ඒ දෙන්න ලොකු සහයෝගයක් දෙනවා මේකට. දවසින් දවස අලුත් නිර්මාණ අපි ගේනවා. යුරෝප රටවල ඒ කියන්නේ පිටරටට අපි යවන්න ඕනේ කියන දේවල් හදාගෙන යන ගමන් තමයි ලෝකල් මාකට් එකට මේ දේවල් කරන්නේ. ඉතින් ඇත්තටම සාමාන්‍යයෙන් අපි ලංකාවේ ප්‍රධාන පෙළේ ගණුම් කරුවත් එක්ක අද ලංකාවේ ගොඩක් ඉන්නවා මේ ලොකු ෂෝරූම් තියෙන කට්ටිය. ඒ සියලු ෂෝරූම් වල මගේ භාණ්ඩේ අදටත් ඒගොල්ලන් ආසාවෙන් අරන් විකුණනවා. හොඳයි බොහොම ස්තුතියි අද දවසේදී අප සමග එකතු වුණේ කලාමු ටෙක්ස්ටයිල්හි සභාපතිතුමන් සිරි සමරසිංහ මහත්මයා ෆෙරි ඇලන් කියන සන්නහම නාමය අද දවසේ මේ සඳහා ඔහු අප සමග එකතු කර තිබෙනවා. අපි සූදානම් තරගය සඳග යොමු වන්නට ප්‍රධාන පාලක මැදිරියට යන්න. අද බොහොම ස්තුතියි. වින්දන කරුණාරත්න විශේෂයෙන්ම ෆෙරි ඇලන් නාමය තමයි මේ වතාවේදී මේ නිල ඇඳුම් අනුග්‍රහකයා හැටියට වැඩ කටයුතු කරන්නේ. දැන් ලකුණු 274 286ක් කියන්නේ ලකුණු 9ක් ඉදිරියෙන් සිටියේදී කඩු 9ක් වෙඳ වැඩි. එතෙන් සිට පිළිතුරු ඉනිම නිර්මාණය කිරීම සඳහා පිළිතුරු දෙවන ඉනිම නිර්මාණය කිරීම සඳහා නාලන්දා පිළිවෙල ආරාධනය කළා කොළඹ ආනන්ද කණ්ඩායම. ආනන්ද ඉනිමේ වැඩිම ලකුණු ලාභය බවට පත් වුණේ ලකුණු 76ක් ලබාගත්තු කිත්ම විධානපත් වෙනුණා. ඊට අමතරව දනිදෙව් අතලගේ ඔහු ලකුණු 71ක් ලබා ගත්තා. මේ සියල්ලත් එක්ක කොයි හැටි වෙතත් එතෙක් දැන් මේ 94 වන සුලෝහිත සංග්‍රාමය ක්‍රියාත්මක වෙදී එතෙක් මෙතෙක් මේ සුලෝහිත සංග්‍රාම ඉතිහාසයේ තවමත් අවුරුදු 27ක් තිස්සේ අඛණ්ඩව නොබිදී පවතින බොහෝ පිටිකරුවන් උත්සාහ කළ නමුත් ඒ කිසිවෙකුටත් සම්පූර්ණ කරගන්න බැරි වුණු මේ සුලෝහිත සංග්‍රාමයේ ඉනිමකදී පිටිකරුවෙක් වාර්තා කළ හොඳම ඉනිම ලකුණු 149ක් වාර්තා කළ ශාන්ත කලවිඩගොඩ මහත්තයා කියනවා අයිබෝන් මේ වතාවේදී මේ වැඩ කටයුතු පිටිපස්සේ සෑහෙන සංවිධාන වැඩ කටයුතු වෙන ඔබ සෑහෙන වෙහෙස මහන්සියක් ගන්න අතරතුරේදී අද දැන් සමස්තයක් හැටියට ගත්තා ඔබ හිටපු ක්‍රීඩකයෙකු හැටියට මේ තරගයේ දේශ අවධානය යොමු කළාම ශාන්ත මොන වගේ අදහසක්ද තියෙන්නේ මේ තරගයේ තන නිල්ල ගත්තොත් මම හිතන්නේ පිටිකරුවන්ට ඉතා යෝග්‍ය තන නිල්ලක් දවස් දෙකම ගත්තොත් මේ වෙනකොට පිටිකරුවන්ගේ පාරාදීශයක් වාට ලැබුවා මොකද ලකුණු පුරව ගත්තොත්
250ට වැඩි. ඒක ලකුණු 500 ඉක්මවලා තියෙනවා මේ වෙනකොට පිටිකරුවන්ගේ පැත්තෙන්. ඉතින් මම හිතනවා මෙහිදී ධනාත්මක පැත්ත ගත්තොත් හිත්මගේ ස්ට්‍රයික් රේට් එක 80ට වැඩි. මං හිතන්නේ ඔහු තමයි මෙතන පොඩි යම්කිසි අලංකාරයක් මේ තරගයට ලබා දුන්නා. අපි බලමු දෙවෙනි ඉනිම නාලන්ද පැත්තෙන් කොහොම ක්‍රීඩා කරයිද කියලා. වෙන සූදානමින් හැබැයි දැන් පැහැදිලි තරගයේ ප්‍රතිඵලයක් වෙත යන්නට තවත් අපහසුයි. එවැනි වටපිටාවක් නැහැ. දැන් තේපෙන් පානේ අනතුරුව තරගයේ ක්‍රියාත්මක වෙන්නේ. තේපෙන් පානේට අනතුරුවක් සැහැණ වෙලාවක් අපි ක්‍රියාත්මක කොට හරියටම SSC ප්‍රධාන ලකුණු පූර්ව මත වෙලාව දිස් වෙනේ සවස් 4 හැටියට සාමාන්‍ය ගණනය කිරීම වලට අනුව සවස් 5 මාරට තමයි තරගය නතර කරන්න සූදානම් වෙන්නේ. ඒ අතරතුරේදී හැබැයි මේවතාවේදී සංවිධාන කටයුතු දිහා බැලුවම තමයි විධිමත් ආකාරයෙන් මේවර තරගමාලාව සංවිධානය කළ බව තමයි පේන තියෙන්නේ. ඔව් මොකද මේවර අපි කමිටි අලුත් වුණා. ඉතින් මම හිතන්නේ මාස 2-3ක වෑයමින් මෙච්චර අලංකාර තරගයක් නිර්මාණය කරන්න හැකි වුණා. ඒ වගේම මෙහිදී විශේෂයෙන්ම මතක් ගන්න ඕන මෙහි උපරිම බෙනිෆිට් ලැබෙන්නේ පාසල් දෙකේ ක්‍රිකට් උන්නතිය සඳහා. අපි හිතනවා මේ අපි ගත්ත අලුත් දැක්ම අලුත් පින්ම ඉස්සරහට නාලන්ද ආනන්දාවට මීට වඩා විශේෂ ක්‍රීඩා ඉදිරියේදී තවත් බිහි කරන්න ලැබෙයි කියලා අපි හිතනවා. රවිශාන් පෙරේරා ශ්‍රී ලංකා වයස අවුරුදු 19 වෙනි පාල ජාතක කණ්ඩායම නියෝජනය කරමින් ලෝක කුසලන ගෙවිගේ ලෝක කුසලන තරගමාලාවේදී සංචිතය ඇතුළේ හිටපු ක්‍රීඩකයෙක් විවර තරගමාලාවේදී තරඟ 6යි කඩලු 14ක් ලබා ගන්න සමත්කම් දක්වලා තිබෙනවා. හැබැයි ප්‍රශ්නාර්ථය තිබුණේ ඔහුට අවසන් මහා ක්‍රිකට් තරගයක තමයි එහෙල ඔහුගෙන් බලාපොරොත්තු වුණු තරම් දෙයක් ඔහුට කොළඹ ආනන්දයේ වෙනුවෙන් පූර්ණය කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. එහෙම තමයි බොහෝ විශිෂ්ට දක්ෂතාවතර ඉන්න ක්‍රීඩකයින්ට මහා ක්‍රිකට් තරගයේ සමහර අවස්ථාවලදී මගේ හැරෙනවා. මෙන්න ප්‍රථම පන්දුව පිටින් මදකේ පිටින් කෙලිම කඩු රකින්න අතට රවිශාන් අපි දන්නවා මේ සමහර අවුරුදුවල ආනන්දයේ කණ්ඩායම ඉදිරියෙන් ඉන්නවා. ඒවර ටෝර්නමන්ට් එකේ. හැබැයි මැච් එකට ආවම ඔවුන් තරමක් පසුබසිනවා. අමාරුවෙන් තරගයේ ජයපරාජයෙන් තොරව අවසන් කරගන්නවා. සමහර අවුරුදුවල ඒ සෙෂන් එකේ නාලන්දේ තමයි හොඳම ටීම් එක. හැබැයි බිග් මැච් එකට ආවම ආනන්දේ ඉදිරිය වුණ අසරණ වෙනවා. මේ බිග් මැච් එක කියලා කියන්නේ මහ වෙනම ප්‍රෙෂර් එකක්. වෙනම අමුතු හැඩයක්. ශාන්තමේ කොහොමද අත්විඳපු කෙනෙක්? ඔව්. බොහෝ වෙලාවට මොකද අපි තරඟ මාලාවක් ක්‍රීඩා කරාට මෙච්චර සෙනග මේ ඒ කියන්නේ අඩුම ගානේ 10000ක් 15000ක් තරඟේ නරඹන්න ඉන්නවා. ඊට අමතරව සවුන්ඩ් එක මං හිතන්නේ බැට්ස්මන්ලා දෙන්න ගැව්වට මං හිතන්නේ yes no කිසිම කෙනෙකුට ඇහෙන්නේ නැහැ මේ මියුසික් එකත් එක්ක. ඇට්මොස්ෆියර් එක සම්පූර්ණ වෙනස්. සහ තරඟයේදී මෙහි තරඟයේදී යම් කිසි වෙනසක් වෙන්න පුළුවන්. මම අර ඉදිරියේදී කිව්වා වගේ එදා දවසේ ක්‍රීඩා කරන කණ්ඩායම බොහෝ වෙලාවට කැපී පෙනෙනවා. හැබැයි මේ තරඟයේදී මේ තනලිල්ලේදී අපි දැක්කා කණ්ඩායම් දෙකම සමානුපාතිකව ලකුණු ලබා ගත්තා. ඉතින් මේ තරඟයේදී මම කණ්ඩායම් දෙකම එක හා සමාන විදිහට අපි දකින්නේ මේ තරඟාවලිය ගත්තත් ආනන්ද නාලන්ද එක මට්ටමක තමයි හිටියේ. ඔව් 6ට 3ක් 6ට 4ක් වශයෙන් තමයි උන්ගේ ජයග්‍රහණ තිබුණේ. ඔව් ඉතින් මම හිතන්නේ මේ ඒ වෙනසම මේකෙදී නම් සම්බරව කණ්ඩායම් දෙකම මේ ඔහුගේ පර්ෆෝමන්ස් පෙන්නුවා. ඔව් ගෞරව බෙදාගත්තේ සමසම්මව කියන එක තමයි පේන්න තියෙන්නේ. මෙන්න පාදයේ වදින ඊළඟ පන්දුව ලකුණක් ලබා ගන්න උත්සාහ කරනවා. ලකුණක් කරා පිළිකරුවන් දේව ගියා. දෙවනි ඉනිමේ ප්‍රථම ලකුණ අතරේක ලකුණකින් සම්පූර්ණ කරගන්න. නදුල් එකාන්තයක එතකම සරිව සමරසිංහ ගියවතාවේදී ඉනිමේ සෑහෙන බරක් දරෝ ක්‍රීඩකයා. ඔහුට පුළුවන්කම හම්බුණා සජිත විතානගේත් එක්ක හොඳ ඉනිමක් දියත් කරන්න ලකුණු 90ක සමතාවයක් හදාන්න. අර 277ක් කරා යන ගමන නිර්මාණය කළ මූලික පිටිකරුවා සදෙව්. ඔබ දකින්න නැති ඔහුගේ ඉනිම. ඇත්තටම ඔහු තමයි මං හිතන්නේ නාලන්දාවේ මුලින් පෞරුෂත්වය වුණේ. ඔහු ලබාගත් ලකුණු උඩ තමයි අපිට 270ක් නාලන්දාවට ලබා ගන්න හම්බුනේ. අනිත් ඔහු ඉක්මනින් ලකුණු ලබා ගත්තා. පොසිටිව් ක්‍රීඩා කරා කියලා කියන්න පුළුවන්. රවිශාන්ගේ ඊළඟ පන්දුව ප්‍රථම පන්දුවාරේ පිටින්නට ඈතයි පන්දුව කෙලිම නිදැල්ලේ කඩළු රකින්න වේද. දැන් ප්‍රශාන්ත දැන් මෙදිනින් එහාට අපි ගන්නවා. ප්‍රතිඵලයක් ගන්න බෑ. කඩළු 10ක් දවා ගන්න බෑ. දවා ගත්තත් ඊට පස්සේ ආයේ පිළිතුරින්මක් නිර්මාණය කරන්න ඉඩක් නැහැ. කඩළු දවා ගන්න තරම් තනතිරුවේ සහයෝගයක් නැහැ. දැන් ආපහු ලාබාල විදියට යනවා. ඔබ මේ තරගයේ නියෝජනය කරන ලාබාල ක්‍රීඩකයෙක් නම් ඔබ මේ ආරම්භක පිළිකරුවාන ඔබ මොකද කරන්නේ? මම නම් මං හිතන්නේ මේ වෙලේ යම්කිසි එන්ටර්ටේන්මන්ට් එකක්. ඒ කියන්නේ ප්‍රේක්ෂකයන්ට යම්කිසි වේගයෙන් ලකුණු ටිකක් ලබලා අන්තිම පන්දු වාර 20
ප්‍රථම හතරේ පාර වාර්තා වුණා. පිටේ පිටාග්‍රේ වැඩි සදේ සමරසිංහගේ පිටෙන් තමයි ලකුණු 4 ලැබෙන්නේ. ලකුණු 5යි දැන්. ඔව්. හොඳ පන්දුවක්. නමුත් පිටිකරු එහින් උපරිම ලබා ගත්තා. ඒ කියන්නේ පිට අගදාරයේ වැදිලා තර්ඩ්මන් කලපේ ලකුණු 4 ලැබුණා. මම හිතන්නේ දැන් ඕන එන්ටර්ටේන්මන්ට්. ඒ කියන්නේ දැන් අපි හිතන ඉක්මන් ලකුණු 40ක් 50ක් ලබා ගත්තොත් මේ තරගයේ යම් කිසි ප්‍රේක්ෂකයන් හට යම් කිසි තවත් ඉහළ මට්ටමකින් තරගය ඉවර කරන්න පුළුවන්. අපේ කාලේ ගත්තොත් බොහෝ වෙලාවට ඕනම කණ්ඩායමක් තේප සංග්‍රහයේදී ඩික්ලයි කරනවා. ඒක ලකුණු 180 හෝ 200 එහෙම අනිවාර්යෙන් ඩික්ලයි කරනවා. එතකොට යම් කිසි මීට වඩා ජීව ගුණයක් යම් කිසි තරමක් මීට වඩා තිබුණා. ඔව් ඒ කියන්නේ දැන් මේ අතදිගේ හර පන්දුර පාර දෙමේ වකට ටිකක් අරුමයක්. නමුත් දැන් මේක පුරුද්දක්. මේක ක්‍රිකට් වල ඉල්ලන දෙයක්. තරග නරඹන්නන් එන්නේ එහෙම බලාපොරොත්තු වෙනවා. ඔබ මේ කාල සමයේ ජාත්‍යන්තර ක්‍රිකට් තරගයක ලකුණු 220ක් ගෙවුවා කියන ටීම් එක දිනුවා. නමුත් අද 300 ගහලා ජයග්‍රහණය කරන්න බැරි තැනක තියෙන්නේ. ඒ නිසා ඒ කියන්නේ ප්‍රේක්ෂකයන් එන්නේ ඊට වඩා ලොකු දෙයක් බලාපොරොත්තු වෙන්නේ. ඒ අතරතුරේදී ප්‍රථම පන්දුවරේ අවසන් ලකුණු 5යි නාලන්දා ආරම්භක පිටිකරුවන් දෙදෙනා පිටියේ. ඒ අතරතුරේදී අපි යනවා නැවත වතාවක් පිටිය වෙතට. එතන ඉන්නවා ජූලියා. බලමු ජූලියාගේ කතාව මොන වගේ එකක්ද කියලා. Battle of the Maroons. ඉතින් මේ වෙනකොට තරගයේ ඉතාම උණුසුම්ව යන මොහොතක අපි ආනන්දය ගැන කතා කරොත් එහෙම ආනන්දයෙන් සමාජයට බිහි කරපු ඒ චරිත අපිට සමාජයේ හැම තැනකම ඉතාම උසස් තැන්වල ඉනවා මුණ ගැහෙනවා. ඒකම රටට ඉතාම ලොකු සේවාවක් කරන තැන්වල මුණ ගැහෙනවා. මේ හැම දෙයක් එක්කම දැන් අපිත් එක්ක ඉන්නවා අපේ රටේ අපි වෙනුවෙන් මේ රට වෙනුවෙන් විශේෂ කර්තව්‍යයක් කරන හරි විශේෂ කෙනෙක්. හරිම ගෞරවයක් මේ වෙලාවේදී කතා කරන්න ලැබීම. කතා කරන්න දේවල් ගොඩක් තියෙනවා. අපි කතා කරමු ඔහුත් සමග. ආරක්ෂක ලේකම් ජෙනරල් කමල් ගුරුරත්න ඉන්නවා මේ වෙලාවේ අපිත් එක්ක. ඔබ අද දවසේ මේ මොහොතේ මේ විදිහට එකතු වෙද්දී කාලෙන් ආයේ පස්සට ගියොත් එහෙම ඉස්කෝලේ කාලයක් ඇති ජීවිතේ ලස්සන සුන්දර. ඒ මතකයෙන් අපි කතා කරමු ඉදිරියට. ඒ මතකේ කොයි වගේද? ඇත්තටම මම අධ්‍යාපනය ලැබුවේ ආනන්ද විද්‍යාලයේ. ඉතින් ආනන්ද විද්‍යාලයේ සිසුවකව ඉන්න කාලේ මම ක්‍රීඩාවලට සෑහෙන සම්බන්ධ වුණා. එතනදී මම ඇත්තටම ක්‍රිකට් ක්‍රීඩකයෙක් නෙවෙයි. මම පාපන්දු ක්‍රීඩාව මම ක්‍රීඩා කළේ. නමුත් අපි ඇත්තටම බැලුවොත් ආපහු හැරිලා ආනන්ද නාලන්ද ඉස්කෝල දෙක දිහාම ප්‍රධානම ක්‍රීඩා විදියට තියෙන්නේ ක්‍රිකට් ක්‍රීඩාව. ඉතින් ක්‍රිකට් ක්‍රීඩාවෙන් අපේ මාතෘභූමිය මුළු ලෝකය පුරාවටම ගෙනියන්න දායක වෙච්ච යුග පුරුෂයෝ රාශියක් අපි ආනන්දයෙන් සහ නාලන්දයෙන් බිහි කරලා තියෙනවා. ඒ කියන්නේ ලංකාවේ පළවෙනි ටෙස්ට් ක්‍රිකට් කැප්ටන් බන්දුල වර්ණපුර. ඒ වගේම ලංකාවට ලෝක කුසලානය ගෙනාපු ටෙස්ට් ක්‍රිකට් කැප්ටන් අර්ජුන රණතුංග. ඊට පස්සේ මහේල ජයවර්ධන, රොෂාන් මහානාම, සිදත් වෙත්තමුනි, බ්‍රෙන්ඩන් කුරුප්පු. එවැනි ශ්‍රී ලංකාවෙන් බිහිවෙච්ච ක්‍රිකට් ක්‍රීඩාවේ පතාක යෝධයෝ බිහි කරපු පාසල් දෙක තමයි මේ. ඉතින් මේ අද පැවැත්වෙන්නේ ඒ පාසල් දෙක අතර පැවැත්වෙන 94 වෙනි මහා ක්‍රිකට් තරඟය. ඉතින් මම පාසල් ශිෂ්‍යයෙක් විදිහට මේ තරඟ නරඹන්න පැමිණලා තියෙනවා. අද මම සීනියර් සිටිසන් කෙනෙක් විදිහට මේ තරඟය නරඹන්න ආදි ශිෂ්‍යයෙක් විදිහට පැමිණලා තියෙනවා. ඉතින් මේ ආපු දුර දිහා ආපහු හැරලා බලනකොට හිතට බොහොම සන්තෝෂයි. නමුත් අපි තව හුඟක් දුර යන්න තියෙනවා. අපිට කරන්න තව හුඟක් වැඩ තියෙනවා. ඉතින් අපි ආදි ශිෂ්‍ය විදිහට බැඳිලා ඉන්නවා ඒ කාර්යය කරන්න. ආනන්දය ගැන කතා කරොත් එහෙම මේ වෙනකොටත් ඒ පාසල් සිසුවෙක් හැටියට පටන් ගත්ත ගමන ඔබ අදටත් මෙච්චර කාලයක් ගත වෙලත් අතෑරලා නැති බව අපි ඉතාම හොඳින් දන්නවා. ඔබ ඇත්තටම ආදි සිසුන්ගේ සංගමයේ ගතද ඔබ ඒ මුදුන් මුලක් හැටියට අද වෙනතුරුත් තමන්ගේ පාසල වෙනුවෙන් කටයුතු කරන බව අපි දන්නවා. එතකොට මේ හැම දෙයක්ම මේ විදිහට කළමනාකරණය කරන්න ලොකු හේතුවක් තියෙනවනේ. ඒ හේතුව ගැන කතා කරොත් අනාගතේ පාසල් ක්‍රිකට් වලට කොහොම දායකත්වයක්ද ලබා දෙන්න බලාපොරොත්තු වෙන්නේ මෙවැනි තරඟවලින්? ඇත්තටම මම ආදි ශිෂ්‍යයෙක් විදිහට ආනන්ද විද්‍යාලයත් සමග එකතු වෙන්න හේතුව තමයි මම ඉස්කෝලේ යන පොඩි ළමයේ කාලේ ඉඳන් ඒ ආනන්දය ගැන මගේ හදවතේ ඇතිවෙච්ච හැඟීම අදටත් මගේ හදවතේ තියෙනවා. මම අද සමාජයේ යම්කිසි තැනක ඉන්නවා නම් සමාජයේ මට යම්කිසි පිළිගැනීමක් යම්කිසි ජනත කොට්ටාසයක් අතර තියෙනවා නම් මම ඒ සියලුම ගෞරවය පුද කරන්නේ ආනන්ද විද්‍යාලයට. මොකද මම අද ඉන්න කොතන හරි ඉන්නවා නම් ඒ තැන මට ලබා ගන්න පුළුවන් උනේ මගේ ඉගෙනගත්ත පාසලත් ඒ වගේම මගේ ගුරු මණ්ඩලයත් නිසා. ඉතින් අපි ඒ අතින් අපි හැමෝම
ආනන්දයට ණය ගැති ආනන්දයේ ශිෂ්‍යෝ විදියට. ඉතින් මොන ක්‍රමයකින් හරි ආනන්දයේ අධ්‍යාපනය, ඒ වගේම අධ්‍යාපනයට අවශ්‍ය පසුබිම, ඒ වගේම ක්‍රීඩා කෞශල්‍ය ආනන්දයේ ශිෂ්‍යයන්ගේ නංවන්න අපිට ආදි ශිෂ්‍යයන් විදියට කරන්න පුළුවන් හැම දෙයක්ම අපි ගන්නවා. ක්‍රිකට් ක්‍රීඩාව ගත්තොත් එහෙම ක්‍රිකට් කියන්නේ බොහොම එක්ස්පෙන්සිව් ගේම් එකක්. I think it is the most expensive game. ඉතින් එතකොට අපිට ආනන්දයේ පැත්තෙන් බැලුවම දැන් මම ආනන්දයේ ආදී ආනන්දියන්ගේ ක්‍රීඩා සමාජයේ සභාපති. ඒ නිසා මම දන්නවා අවුරුද්දකට ක්‍රිකට් මැච් 167ක් ගහන්න තියෙනවා. එහෙනම් ඒ ක්‍රිකට් මැච් 167ක් ගහන්න විවිධ වයස් කාණ්ඩවල ක්‍රීඩකයින් 300කට වැඩි ගාණක් ඉන්නවා. ඒ අයව පුහුණු කරන්න ඕනේ, ඒ අයට උගන්වන්න ඕනේ, ඒ අයගේ චිත්ත ධෛර්යය නගවන්න ඕනේ, ඒ අයගේ ක්‍රීඩා කෞශල්‍ය වැඩි කරන්න ඕනේ, ඒ අයට එක්ස්පීරියන්ස් නැත්නම් අත්දැකීම් වැඩි කරන්න ඕනේ. එතකොට තමයි අපිට තවත් අර්ජුන රණතුංගල වාග්ය බී කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතකොට මේ ක්‍රීඩා තරඟයට අපි විශේෂ උනන්දුවක් දැක්වුවේ අපිට මේ සඳහා අවශ්‍ය ෆන්ඩ්ස් එකතු කරගන්න තෝතැන්නක් විදියට අපි තෝරගත්ත මේ ක්‍රිකට් තරඟය. ඉතින් අපි ඒ මගින් බලාපොරොත්තු වෙන්නේ අපේ දැන් ඉන්න ආනන්දයේ ක්‍රීඩකයින්ටත් ඉදිරියේ එන්න ඉන්න ක්‍රීඩකයින්ටත් ඒ අයගේ ක්‍රීඩා පහසුකම් වැඩි කරලා ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ඩෙවලොප් කරලා ඒ අයට වඩාත් හොඳ පුහුණුකරුවන් ලබා දීලා තවත් අර්ජුන රණතුංගලා, සිරත් වෙත්තමුල්ල, මහේල ජයවර්ධනලා, ප්‍රශාන්ත් මහානාමලා අපේ මාතෘ භූමියට ලබා දීලා මාතෘ භූමියේ ක්‍රිකට් ක්‍රීඩාව තවත් ඉහළම තලයකට ගෙන එන්න. ඒ දේ එහෙමම වෙන්න කියලා මේ පැතිරම් ප්‍රාර්ථනා කරද්දී අවසාන වශයෙන් දැනගන්න කැමති ආදි සිසුවෙක් හැටියට ඊටාම ආඩම්බර පුංචි හිනාවක් එක්ක අද දවසේ තරඟය දිහා බලද්දී කොහොම හැඟීමක්ද දැනෙන්නේ ආදි සිසුවෙක්ගේ පැත්තෙන්? ඇත්තටම මම මේ විදුහල් දෙකටම බොහොම ආදරෙයි. නමුත් මම ඉගෙන ගත්තේ ආනන්ද විද්‍යාලයේ. ඉතින් මම කැමති ආනන්ද විද්‍යාලයේ ජයග්‍රහණය කරනවා නම්. නමුත් අද මේ තරඟයේ යන විදියට මේක ජය පරාජයකින් තොරව කෙලවර වෙයි. ඉතින් මේ දවස්වල අපි කතා බහක් කරගෙන යනවා ලබන වසරේ ඉඳන් දින 2ක ක්‍රීඩා තරඟය වෙනුවට දින 3ක ක්‍රීඩා තරඟයක් පවත්වන්න තියෙන හැකියාව බලන්න. ඉතින් ඒක දෙපැත්තම සම කරලා බලන්න ඕනේ අපි වාසි මොනවද අවාසි මොනවද කියලා. ඉතින් එහෙම දින 3ක තරඟයක් ඇති වුණොත් මම හිතන්නේ තීරණාත්මක තරඟ අපිට ගේන්න පුළුවන් වෙයි. අපි ඉස්සරහට දිහා බලමු. ඒ සුභාරංචියත් එක්ක බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අපිත් එක්ක එකතු වුණාට මේ වෙලාවේ නිදහසේ ඔබේ සිසුන්ගේ දේවල් නරඹන්න කියලා ආරාධනා කරන ගමන් දැන් අපි නැවතත් යමු තරඟයට අද දවසේ. ස්තුතියි. ජූලියා ආරක්ෂක ලේකම් ජනරල් කමාර ගුණරත්න මහතාත් එක්ක ඔහු තමයි ඕල් ආනන්දියන් ස්පෝර්ට්ස් ක්ලබ්හි වර්තමාන සභාපතිවරයා හැටියට වැඩ කරනවා. අනිත් එකම ශාන්ත මේ සංවිධාන වැඩ කටයුතු වලදී විශාල බර දරපු පුද්ගලයන් අතරින් එක්තරා ප්‍රධාන පුද්ගලයෙක්. ඔව් ඇත්තම කිව්වොත් ප්‍රධානම පුද්ගලයන් කීප දෙනා අතරින් එක්කෙනෙක් තමයි කමල් ගුණරත්න කියන්නේ. ඊට අමතරව මට මතක් කරන්න මෙයාදී උපාලි අයියා, ධර්මදාස, මහේල ජයවර්ධන, ගගන් බුලත් සිංහල, යෝධයින් පතාක යෝධයින් කීප දෙනෙක් මේ අවස්ථාවේදී මූලික අරමුණ අරගෙන තමයි මේ කටයුත්ත අපි කරගෙන ගියේ. ග්ලාන්ස් කිරීමේ වර කෙලිම හතරේ සීමාව වෙත සදෙව්ගේ පන්දු පහර ඔහු මේ ඒ අතරතුරේදී පෙර දුවදී දියවියාමකට හසු වුණා. හේමන්ත බෝතේජු තරගයේ රූපවාහිනී විනිසුරුවරු හැටියට වැඩ කටයුතු කරන්නේ. අපි ගැන කතා කරනවාද? ඔව් තාම මොකද සමහර විට මේ සමහර අවස්ථා වෙනවා තුඩු දීමට ලක් වෙන අවස්ථාවක් එයත් මොකද කැමරා ඇන්ගල් බලුවොත් මේවත් මම හිතන්නේ ටෙස්ට් මැච් එක වන් ඩේ නැෂනල් ලෙවල් එකේම රූපවාහිනු නෑ. හැබැයි අපිට එය 50-50 අවස්ථාවක් විතර ගන්න පුළුවන්. හැබැයි ඒ අවස්ථාවේදී පිටිකරු නෙමෙයි මම හිතන්නේ ඒ අවස්ථාවල අප ගියේ මම හිතන්නේ පන්දු රකින්නන්න. ඔව් 50-50 අවස්ථාවක් ආවොත් විනිසුරුගේ තීරණාත්මක තනි ලකුණ එක පැත්තකට බර වෙනවා නම් ඒක ලබා දිය යුත්තේ ගොඩක් කරලා පිටිකරුවාගේ පැත්තට. අපිට පුළුවන් නම් පෙර දෙවියාම නැවත වතාවක් දුවදී දෙවියාම නැවත වතාවක් බලන්න පුළුවන්කමක් තිබුණොත් අපි ඒ ගැන බලමින්ම කතා බහ කරමු. ලකුණු 9 මුල් ලකුණු සංඛ්‍යාව දැන් නම් ප්‍රේක්ෂකාගාර සම්පූර්ණයෙන්ම උන්ගේ අවධානය තින්නේ. දැන් දාන්න මොකද තරංගයේ තීව්‍ර වුණා නම් මේ හැමදෙනාම ක්‍රිකට් ක්‍රීඩාවට ආදරේ හොඳ පන්දු අපිට එන ඩෙවිඩන් රොවිෂාන් එවර අවධානයක් නැහැ. මම දකින්න බෝ වෙලාවට තරගයේ හවස් කාලයේ වේග පන්දු යනවා. පෙර දෙවියාම ශාන්ත අපි බලමු. ලකුණක් තිබුණේ නැහැ පැහැදිලිවම. මෙතුළ උත්සාහ කළා. මෙන්න මේ කෝණයෙන් මේක පේන්නේ. අපිට මොන විනිසුරුට රූපරාමු අර
ක්‍රමිකව ලබා දුන්නු හෙමින් සීරුව ලබා දුන්නු ස්ක්වෑලික් කැමරාවෙන් බලන්න පුළුවන්කමක් තිබුණොත් යම් දලා දහසක් ගන්න පුළුවන්කම ඒ ලකුණු 9යි එක් කඩුලයි රොවිෂාන් පන්දු පිටින් රැතයි දිදැල්ලේ පන්දුව කෙලින් සදෙව් පෙරින් මේ ලකුණු 84ක් ලබා ගත්තා මනෝප තමත් ලකුණු ලබාගෙන ආරම්භ කරන මනෝප තමත් හොඳ උඩ පන්දුවක් රැකගත්තා අද විශිෂ්ට උඩ පන්දු රැක ගැනීම මේ බ්‍රදර්හට්ස් මේ බාන පපරේ සංගීතය වෙනීම වාදක කණ්ඩායම් කීයක් ඉන්නවද? එතන තමිල් බෙරය තියෙනවා, සයිඩ් ඩ්‍රම්ස් තියෙනවා, බේස් ඩ්‍රම්ස් මේ සියල්ලත් එක්ක ඒක තනිකරම වින්දනය. මම හිතන්නේ මේක යම් කිසි තරඟයට එහාගේ මිස්කල් ෂෝ එකක් වගේනේ. අනිවාර්යයෙන්. අපර පාදේ ඩ්‍රයිව් පහර පන්දු යනවා කෙලිම ස්වීපර් කව කලාපේ දෙසින් ආතරේ සීමාව වෙත සදෙව්ටයි එල් ලකුණු 4 ඔහුගේ පෞද්ගලික ලකුණු ගොනුව ලකුණු 12ක් පන්දුර 3ක් අවසන් ලකුණු 13යි එක් කඩුලයි මේ වන විට. Fiat Car Radials. The road is yours. හොඳයි ලකුණු 13යි එක් කඩුලක් වෙන වැටි අවසන් පන්දුවර 3ක් නිමාවේදී එක් කඩුලක් වෙන වැටි මේ වන විට නාලන්දා කණ්ඩායම 94 වන සුලෝහිත සංග්‍රාමයේ අද අවසන් පරිච්ඡේදය මේ ලියවෙමින් පවතින්නේ. ශාන්ත කාලවිදුර ශාන්ත මම කැමති ඔබේ ඒ වාර්තාගත ඉනිම පිළිබඳව ලකුණු 149ක් මොකද නේද? ඇත්තටම සොඳුරු මතකයක්. මම නම්බර 3 විදියට පිටිකරු විදියට මේ ක්‍රීඩා කරේ. මම 10 මාට විතර මට ක්‍රීඩා කරන්න මැදට එන්න ලැබුණා. දෙකමාතර වෙනකොට මම හිතන පැය 3ක වගේ කාලය තුර මම 149 පන්දු ඉතා අඩු ගානකින් ලබා ගත්තා. ඊට පස්සේ මම හිතන්නේ ප්‍රේක්ෂකයින් මේ වගේ මම හිතන්නේ සිකියුරිටි එකක් තිබෙන්නේ අපේ කාලේ. මම හිතන්නේ ග්‍රවුන්ඩ් එකට 2000 3000ක් පමණ මම හිතන්නේ විකට්ස් ටිකක් නැති වුණා, මාවත් නැති වුණා. ඊට පස්සේ මම ඩික්ලයි කරා හැමම. මම ඩික්ලයි කරලා ඊට පස්සේ පැය භාගයක තරඟේ නතර කරලා ඊට පස්සේ අපි ආනන්දට පිටිකරණයට ලබා දුන්නා. ඉතාලම සොඳුරු මතකයක් මම හිතන්නේ 149යි not out. නොදැවි. මම හිතන්නේ දැන් කාලේ නම් කවුරුත් ඩික්ලයි කරන්නේ නැහැ. ඒ වගේ තීන්දුව ගන්න. ඒ කාලේ තරඟයේ ජීවකුනේ සෑහෙන ඉහළ තිබ්බා. මොකද අපි පෞද්ගලික මට්ටමට වඩා අපි සෑහෙන තරඟයේ තියුණු බව. ඒ කියන්නේ අපි කීයක් වෙනකොට හැම අවුරුද්දෙම මගේ වසර 5ෙම අපි ඩික්ලයි කරා. හැබැයි තව එක ලකුණක් ඒ කියන්නේ එක විනාඩි 4ක් විනාඩි 3ක් ඉවසුම නම් ඔබට ආනන්ද ක්‍රිකට් ඉතිහාසයේ හැබැයි වෙන්න විලක පන්දු පාරේ තමත්ම හැඩදී විඩ් ඔෆ් සයික්ස් රොක් කලාපාදන ස්ථානගත වන මනෝප ලකුණු ලබා ගැනීම ආරම්භ කරන්නේ තමන් මුහුදුන් ප්‍රථම පන්දුවෙන්ම 4 පහරක් ලබා ගනිමින් රවිෂ් මෙන්ඩිස්ට එරෙහිව රවිෂ් පෙරේදී ඉනිමේදී තමත් හොඳින් පන්දු යවූ ක්‍රීඩකෙක් ඒ කියන්නේ තව විනාඩි 2ක් 3ක් අපි ඒක තමයි අපි බොහෝ වෙලාවට තේපානදී තරඟයේ ලකුණු 150 180 200 තිබත් අපි බොහෝ වෙලාවට අවුරුදු වගේ වසර 5ම අපි ඩික්ලයි කරා. ආනන්ද බැට් කරත් තේපානේ වෙනකොට බොහෝ වෙලාවට තරඟය නිමා කරන මුලින් බැට් කරපයි නිමා කරන ඒක අපි දිගටම කන්ටිනියු කරගෙන ගියා. දැන් බොහෝ විට අප දකිනවා මේ තරගවලදී පන්දු යවන්නන්ට වඩා තනතිරු තකසෙනටිය පිටිකරුවන්ට හිතකර විදියට. නමුත් එදා ඔබ වාර්තා කළ ලකුණු 149 අවුරුදු 27ක් තිස්සේ අදට සුරක්ෂිතයි. මොකද දැන් හිතේ බලාපොරොත්තු ආ කියන්නේ තාම ඒ කියන්නේ තුනි ආඩම්බරයක් ඇති. නමුත් කවුරු හරි කෙනෙක් හෙට බින්දොත් මේ වාර්තාව මං හිතන්නේ වාර්තාවක් අලුත් වෙන්න ඕන. මොකද මං හිතන්නේ දැනුත් කාලය ගිහිල්ලා වැඩි. වසර 27ක් කියන ආනන්ද නාලන්ද මහා තරගයක වාර්තාවක් තිබුණ කාලය වැඩි. මොකද අපේ ඉතිහාසය ගත්තොත් වාර්තාව මෙතුණ කාලයක් තියෙන්නේ නැහැ. ඉතින් මං බලාපොරොත්තු වෙනවා අපි තව තියෙන අපි හිතන 3 දින තරගයකටත් යන්න. මං හිතන ඒදී බොහෝ වෙලාවට පිටිකරුවෙකුට අවස්ථාව ලැබෙයි. මේ ලේසියෙන් පහසුවෙන් මේ හදන්න. ඔබේ ඒ නිර්ලෝභී ක්‍රීඩාශීලීත්වය වෙනුවෙන් මගේ ගෞරවය පිළිගන්න ශාන්ත. ඒ අතරතුරේදී ජූලියා තවත් විශේෂ කතාබහක් රැගෙන සූදානම්ින් ඉන්නවා. ඉතින් ජූලියා ඩීට කරලා බලනෝදී කොහොමද? ජූලියා අපි එනවා ඔබ ඉන්න තැන. In between Battle of the Maroons, we having someone really honored to have here. I would like to introduce the special one here right now.
Air Chief Marshal Gagan Bulat Sinhala. All right, we having you here. That's a really honor to have you and a pleasure to have you. I would like to know, as a past pupil of Nalanda College, how do you exactly feel like watching the new talent having their moment, the game going strong? What is your exact genuine feeling about the match today? Well, this is something, is a calendar event for us. Starting off, I joined Nalanda in 87 and left in 1980. So since then, whenever it's possible, I do come and enjoy here. So this is a great calendar event for us. And it's really unbelievable to be in this. From the matches like this, especially the big matches like this, Ananda, Nalanda, have like contribute so much of talents to the international cricket. So how do you feel about that? And the expectation, like planning events like this, it's a huge thing happening here in Sri Lanka for the contribution to the school cricket. So I would like to know your exact feeling about the contribution that is happening throughout this kind of games. Well, Ananda Nalanda has contributed 56 national players. That is our legacy. So I don't think any other schools can match that. So we look forward, this is the opportunity and a platform to move forward from there, to be a feeder for the national level. So in the region, that is our ambition. Go, bring revenue, invest on the sport to bring back much more Mahila Jayawardena, Arjun Rantunga, Prashant Mahanamas. Yeah, that's what our ambition is from both schools. That is what we want to come get back. All right, then I'll leave you to watch the match peacefully, and so nice to talk with you. Have a good day. Likewise, thank you very much. Thank you very much. All right, guys, let's go back to the interesting game where we were. This is none other than Battle of the Maroons. Thank you, Julia. හිතවතුනි පන්දුවර 4ක් අවසන් ලකුණු 27යි ඒක කඩුල්ලක වෙද වැටි. පන්දුවර 4කට හඳු ලකුණු සංඛ්‍යාවක් ලබා ගන්න ලකුණු 27ක්. ඔව් මං කිව්වේ මේ හවස් කාලේ මං හිතන්නේ ඉක්මනින් ලබා ගැනීම මොකද තරගයට ජීව ගුණය වැඩි වෙනවා. මං හිතන්නේ පන්දුවර ලකුණු 20 හොඳ රන් රේට් එකක්. ඔව් මනුප පන්දු 6කින් ලකුණු 14ක්, සදෙව් පන්දු 9කින් ලකුණු 12ක්. කෙසේ වෙතත් දැන් මේ තරගයේ දිහා බලාගෙන ඉන්නකොට මම දන්නවා ලබන අවුරුද්දට වැඩල්ලන්නත් ඕන සෑහෙන කල් ඇතිව. මොකද විශේෂ බලාපොරොත්තු සහිතව වැඩ කටයුතු කරන ඔබ මේවර ප්‍රධාන කමිටුව නියෝජනය කරනවා. මොන වගේ කතා බහද තියෙන්නේ ඊළඟ 95 වෙනි දැන් මූලිකව කතා බහ කමල් ගුණරත්න මහත්මයා සඳහන් කළා මේ දවස් 3ක් තියෙනවද නැද්ද කියන එක ගැන. දැන් ඇත්තටම මම හිතන්නේ අපි ප්‍රොපෝසල් දෙක තුනක්ම බැලුවා. මොකද මේ තරංගේ ජීව ගුණය ඊළට ගන්න පන්දුවාර 60කට පළමුවෙනි සීමා කිරීමට ඊට අමතරව තව තීරණයක් තමයි දින 3කට යාම. ඉතින් මම පෞද්ගලික හැඟීම නම් මම හිතන්නේ දින 3කට යාම ගොඩක් හොඳයි පන්දුවාර 60කට සීමා කරනවට වඩා. මොකද මුළු තරගාවලියම පන්දුවාර 60කට සීමා වෙලා නැතිකොට අපි අවසාන මා තරග විතරක් ළමයින්ට වෙනම ප්‍රෙෂර් එකක් දාන්න ඕනේ නැහැ. හැබැයි දින 3කට ගන්නවා නම් මම හිතන්නේ අපි වේලාසෙනින්ම සංවිධානය කටයුතු කරලා අපි ඒක පාසල් දෙකට දැනුවත් කර යුතුයි. කිත්ම සමාන සදෙව් ඉතමත් හොඳින් තමන්ට ලැබුණු පහසු ෆුල් ටෝස් පන්දු ස්ථානගත කළා නිවැරදි ආකාරයෙන් රොවිෂාන්ට එරෙහිව. රොවිෂාන්ගේ පන්දු 13කදී ලකුණු 16ක් ලබාගෙන තිබුණා. පිටිකරුවන් ඊළඟ පන්දුව පිටේ ඉන්නට ඈතයි. ඒ හින්දා මේ වේගයෙන් පමණක් පිටිකරුවන් මෙල්ල කර නොහැකි බව වඩාත් හොඳින් සාධනය වන කාරණාවක් තමයි රොවිෂාන්ට එරෙහිව ලකුණු ලබා ගැනීම. අද අපි දැක්කා කිත්ම ඉතාමත්ම ලස්සන හැඩතීනීමක් නිර්මාණය කරමින් හිටියා. මොකද හිතන්නේ ඔහුගේ ඉනිම ගැන? ඇත්තටම කිත්මගේ ඉනිම තමයි මේ තරගයේ ගොඩාක් අලංකාර විනිම. මොකද මං මුලිනුත් කිව්වා ඔහුගේ ස්ට්‍රයික් රේට් එක 80 ගාන 80 ඉක්මවලා තිබ්බා. ඉතින් මං හිතන අනාගතේ යම් බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන් පිටිකරුවෙක්. පහුගිය වසරේත් මං තරගය බැලුවා. මං හිතන්නේ අවුරුදු 15 දී 96ක් ලබා ගත්තා. එය ඉතා වටිනා ඉනිමක්. මොකද මේ සීනියර්ස්ලා මං හිතන්නේ දෙවි යනකොට ඔහු එක පැත්තක් නැංගුරලාකට හිටියා. මං හිතන්නේ ආනන්දට හොඳ බලාපොරොත්තුවක් කියලා කියන්න පුළුවන්. එතකොට ඔබට මේ ක්‍රීඩකයන් අර හැදෙන ගහ දෙපැත්තෙන් හඳුනා ගන්න පුළුවන් වගේ ඔබ වැනි කෙනෙක්ට තියෙන අත්දැකීමත් එක්ක මේ ක්‍රීඩකයන්ව කියවන්න පුළුවන්. ශ්‍රී ලංකා කණ්ඩායමේ දොරට තට්ටු කරන්න පුළුවන් ආසන්න දක්ෂතා ඇති ක්‍රීඩකයන් හැටියට එකයික ඔබ කිත්මව සඳහන් කළා. අපි දැක්කා එතකොට සජිත විතානගේ ඒත් එක්කම සදෙව් සමරසිංහ ඒත් එක්කම විදුෂ මෙන්ඩිස් ඒත් එක්කම
ඔසඳ පන්දු යැවීමේදී මේ ක්‍රීඩකයන් පිළිබඳව පෞද්ගලික කියවීම වීලා තාමත් මම මනරම් පහර පිටේ වැදුණු මොහොතේ සිට කෙලිම ලකුණු 4ක් සාතික වෙ තිබුණා. ලකුණු 4යි දැන්. ඔව් බොහෝ වෙලාවට ඔෂන්ගේ පන්දු යැවීම යම්කිසි මම දැක්කා හොඳ පන්දු යැවීමක් අපිට දැම්ම බොහෝ වෙලාවට ඉස්සර වගේ නෙමෙයි ඉස්සර පාසලෙන් නික්ම වුණාම බොහෝ වෙලාවට අවස්ථා ලැබෙනවා ශ්‍රී ලංකාව හෝ ශ්‍රී ලංකා ක්‍රීඩා කරන්න. මොකද අපිට මොකද ක්ලබ් ක්‍රිකට් වල ලොකු ප්ලේයර්ස්ලා හිටියේ නැහැ. හිටියත් අනිත් පාසල් ක්‍රිකට් මට්ටම ගොඩාක් තරංකාලි මට්ටමක තිබ්බා. පාසල් 16ක් 18ක් වගේ තමයි මම හිතන්නේ ක්‍රීඩා කරේ. ඒ 18ේම මීට වඩා යම්කිසි උසස් මට්ටමක ක්‍රීඩකයන් බිහි කරා. ඉතින් අපි දන්නා ඒ කාලෙම අපේ ගත්තොත් මාත් එක්ක ක්‍රීඩා කරත් අපි දන්නා මහල්ල ජාවර්ධන, ආයුෂ්ක ගුණවර්ධන, තිලාන් සමරවීර, රසල් ආනල්ඩ්, එතකොට නවීන් නවාස් අපිට ඒ වෙලේම ඒ අවුරුදු 3 අතර අපි දන්නා මේගොල්ලෝ වසර 3-4ක 5කින් ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරනවා කියලා. ඉතින් දැන් තියෙන තරඟ රටාව අනුව සහ මොකද T20 එකෙන් තියෙනවා one day 5 day අනුව අපිට ක්‍රීඩකයන් දැන් අපි දැකලා තියෙනවා මේගොල්ලෝ වර්ගීකරණය කරනවා. ඉතින් අපිට කියන්න තියෙන මේ ඉන්න ක්‍රීඩකයෝ ඔක්කොම දක්ෂයි. හැබැයි උගේ කැපවීම මත තමයි මේ වර්ගීකරණය අනුව තමයි ඉදිරියට යන්න පුළුවන්. පැහැදිලිව මොකද ඇත්තටම එවකට ක්‍රීඩකයන් අපි පාසල් වයසේ දැනගත්තාම අපි විශ්වාස කළා වුන් දවසක ජාත්‍යන්තර ක්‍රීඩා කරයි කියලා ඔන්නේ ක්‍රීඩා කළා. නමුත් මෑතකදී නිර්මාණය වුණු ක්‍රීඩා පෙරපාදේ ඩ්‍රයිව් පාර යටි අත ඉවතට ගන්නවා කියලා කියන්නේ විශ්වාසයෙන් මදක් බෙද වැටුණා. එච් වීම වාසනාවන්ත එච් වීමක් පන්දුව කෙලිම හතරේ සීමාව වෙද. අපි දැක්කා ඒ කාලේ ක්‍රීඩකයන්. ඒ දැකපු අර ක්‍රීඩා පුවත්පතෙන් එහෙම දැක්කම ඔවුන්ගේ ටැවරුපයක් තිබිච්ච කිසි කෙනෙක් මගේ හරුන්නේ නැහැ. තිලන් සමරවීරලා ඔක්කොම ආවා කණ්ඩායම ඇතුළට. නමුත් දැන් තියෙන ප්‍රශ්නාර්ථයෙන් එවැනි ක්‍රීඩකයන්ට සෙල්ෆ් තමන් පෞද්ගලිකව කොයිතරම් ගොඩ නැගෙනවද පාසල් සමයෙන් පසුව කියන මේ බාන පෙර පන්දුවේ හතරේ පාර තරමක වාසනාවන්ත හතරේ පාරක් යටි අත ඉවතට අරගෙන පන්දුවර පහක් අවසන් ලකුණු 39යි එක් කඩුලයි නාලන්දා දෙවනින්ම. They want me to be chill. They want me to be wild. They want me to be healthy. They want me all the time. They want that crunch. Each time they munch. They want it every time they have a little fun. They want a bite. They need a bite. A crunch that makes you crack. 𝐤𝐚 bites. They need some 𝐤𝐚 bites. අනු 4 වන සුලහිත සංග්‍රාමයේ ආශීෂ නයනායක කැඳවනවා සමගම ප්‍රහාරය ක්‍රියාත්මක කරනවා. ඔහුට එරෙහිව පළමු පන්දුවේදීම මනුප ක්‍රියාත්මකයි ලකුණු 6යි. ඔව් අපිට පැහැදිලි මං මුලින් කිව්වා වගේ ලකුණු ලබා ගැනීම තමයි එකම ප්‍රමාණය. මොකද දැන් අවසන් හෝරාව යන්නේ. ඉතින් ජීව ගුණය වැඩි වෙනවා, ලකුණු ලබා ගැනීම වේගය වැඩි වෙනවා. ප්‍රේක්ෂකයන් දැන් මං පේනවා මේ මුළු පිරීතිරලා කියලා. මං හිතන්නේ මේ තමයි වියුත්තේ අවසාන පැය. මම හිතන්නේ ඒ අතින් නාලන්දා පිටිකරුවන්ට සෑහෙන ගෞරවයක් තිබිය යුතුයි. ඒ කියන්නේ පස්වන පන්දුවාරයේ ක්‍රියාත්මක වෙද්දී ලකුණු 45ක් වාර්තා කරනවා. සහ ආනන්දයේ ප්‍රධානතම දඟපන්දය වන්නාට මේ පහර එල්ල කළේ. ඔව්. අනිත් ඒ තාක්ෂණය අතිනුත් යම්කිසි ඉහළ මට්ටමක දැක්ක අපේ පාර පන්දුව වටන ස්ථානයට පැමිණලා ඉදිරියෙන් පන්දුව ඔසවලා දැම්මා. ඉතා හොඳ තාක්ෂණ යුතු පහරක්. ඔව් පන්දය වන්න අපව බලාපොරොත්තු වෙන්නේ නැහැ. තමන්ගේ ප්‍රථම පන්දුවටම මෙවැනි පහරක්. සාමාන්‍යයෙන් බොහෝ විට අර නවක පන්දය වන්නේ කැඳව විගස මදක්. ඔහුව විමර්ශනය කර පහරක් කරන. හැබැයි වග විභාගයක් නැහැ. මනුප ඉදිරියට ආවා පතිතයත් එක්ක වේගවත් පහරක් පන්දු 9කදී ලකුණු 20ක් ඔහුගේ නම ඉදිරියේ. දැන් අපිට මුලින් ඉනුමයි දැන් ඉනිමයි සංශෝධනය කරලා තිබ්බොත් ලොකු වෙනසක් දකින්න පිටිකරුවන්ගේ. ඉතින් මේ තමයි විත්තේ පොසිටිව් හොඳ තනනිල්ලක් ලැබුණ පොසිටිව් ක්‍රිකට් ක්‍රීඩා කරන අපිට මේ විදියට ප්‍රථම ඉනිමෙත් අපිට දැක ලබා ගන්න තිබුණා. ඊළඟ පන්දුවටත් කෙලිම පන්දය වන්නාගේ හිසට ඉහළින් ලෝන් නෝන් ක්‍රීඩකයෙකු සිටියේදී පවා අවස්ථානගත කරනවා. ඉතාමත් හොඳින් T20 තරගයක සිරිය රැගෙන විත් තිබෙනවා. මේක තමයි දැන් මේ වෙලාවේ ප්‍රේක්ෂකයන් ඉතාමත් මොනුසුම් වෙලා ඉන්නේ, සතුටේ කෙලවරට ඇවිල්ලා ඉන්නේ. ඔවුන්ට අවශ්‍යයි හොඳ නිමාවක්. මෙන්න මනෝප ඒ නිමාව තනන ආකාරය. පන්දු 10කදී ලකුණු 24ක්. මං හිතන්නේ මීට වඩා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. හොඳටම ඇති. 8.65 ප්‍රහාරක දල වේගය. පෙරපාදේ ආරක්ෂාකාරී පහර පිටේ පිටාග්‍රේ වැඩි පන්දු යනවා හතරේ සීමාව දෙසට නවතා ගන්නට නැහැ කිසිවෙක්. අවසන් මොහොතේදී උත්සාහ කළා. තවත් ලකුණු 4ක්. ඔව් අපි ඒ අවස්ථාවේ දකිනවා පන්දුවේ පිත්තේ මං හිතන්නේ කොනේ වැදිලා ඒ ලකුණ මේ තනනිල්ල සහ ග්‍රවුන්ඩ් එක ගත්තොත් ලකුණු ලබා ගැනීමට පාරාසයක් කියලා කියන්න පුළුවන්. අනිවාර්යයෙන්. පිත්තේ වැදුනද ක්‍රීඩකයෙක් පව් කළාද ආය අල්ලන්න හම්බෙන්නේ නැහැ.
හතරේ සීමාව ස්පර්ශ කරන එක කරනවාම තමයි. බාන මේ දඟ පන්දය වන්නේට ග්ලාන්ස් කළත් හතරේ පහරක් ගන්න පුළුවන්. දැන් මේ වෙලාවේ පිටේ පිටාග්‍රවයේ එච්චලා ගියා. ලකුණු 4යි. අවසන් පන්දුව 6 වන පන්දුවට මෙන්න ඉදිරියට එන්නට ගොස් අවසන් මොහොතේදී අදහස වෙනස් කරගත්තා. තවත් ලකුණු දෙකක් පහසුවෙන්ම හතරේ සීමාව අභියසදී පන්දුව නවතා ගන්නදී මේ හිතෝදනි මාත් එක්ක කතා බහට එක්කාසු වුණේ අවුරුදු 27ක් තිස්සේ සුලහිත සංග්‍රාම ඉතිහාසයේ ප්‍රතිකරුවෙකු වාර්තා කළ හොඳම ඉනිමට හිමිකම් වූ ශාන්ත කලවිඩගොඩ ශාන්තවට බොහොම ස්තුතියි. පන්දුව 6ක් අවසන් ලකුණු 55යි එක් කඩුල්ලක් වෙන වැටි අවසන්. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT Mobitel Fiber සම්බන්ධතාවයක් මිලදී කර SLT Mobitel Elite Club එකට join වෙන්න. 𝐓𝐡𝐞 Car Radials. The road is yours. There you go, some entertainment for the large gathering here. Huge crowd, you seldom see crowd this big at SSC. If it is an international game, I think Nalandians and Alandians, they've set new standards. I think the organizing committee deserves a huge credit, not only from the Anandians and Nalandians, us cricket fans. 𝐓𝐡𝐞 has been brought into the attack and a very good positive start, an attacking start from Nalandians. End of 6 overs, they are 55. This is what the positive cricket means. Going aggressive, Manupa Manmita. Just look at the numbers, 30 from 12 deliveries. A strike rate is over 200. Sadev, who also batted beautifully in the first innings. Manupa just showcasing what he's capable of. And just a while ago, prominent figure, prominent Nalandian, proud Nalandian, Shanta Kalavidugoda, who holds the record for highest individual innings, 149. He emphasized the fact when the track is good, when the outfield is fast, you should go for it, you should play your natural game, but all come down to the strategy and the instruction of the coach and the team management, isn't it? Yes, absolutely, Shanta Kalavidugoda. That numbers and that record hasn't been broken yet by a player. 149 in an innings, the highest score by a batsman. Now Manupa Manmita, Sadev Samarasinghe out there in the middle. Sadev Samarasinghe 25 of 19, the half centurion. In the first inning he scored 84 runs. And a very good over from 𝐓𝐡𝐞. The previous over was an expensive over for Nalanda College as well as Nalanda College 𝐴𝐶 Nayaka. Now a little bit solid. 𝐓𝐡𝐞 has bowled 4 deliveries, just 1 run given away. I personally believe this large gathering, this fantastic crowd deserves some entertainment, and Nalanda, they are up for it. Good to see. They've lost a wicket in form of a run out, but these two never taken a back step. Sadev, who's on 25, and Manupa looking good on 30. This time driven down the ground, finds a field at mid-wicket region for no run. In the first half, Nalandians was in aggressive mode. Now it has been reduced for a certain level in this over because the current run rate is 8.20. Manupa Manmita a little bit solid now. Well bowled, a dot ball to complete the 7th, and Nalanda looking sound, 56 for 1. සීමාවෙන් එහා සේවයට කැපවෙන රාජ්‍ය සේවයේ නියුතු සහ විශ්‍රාමික ඔබට පිදෙන SLT Mobitel උපහාර සුවිශේෂී අවම ගාස්තුවකට පසුගෙවුම් පැකේජ් දෙකක්ම. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT Mobitel Fiber සම්බන්ධතාවයක් මිලදී කර SLT Mobitel Elite Club එකට join වෙන්න. 𝐴𝐶 Nayaka, he has brought in the attack again, though he went for 16 in his first over. A little bit surprising decision from Kim Shan. For the 8th over, 𝐴𝐶 Nayaka has been brought into the place, and a lot of entertainment is going on around the ground. Absolutely, everyone having a fun time. Lots of activities being planned. Just short of the fielder. Valiant effort.
just about a foot out. Could have been a catch, but 10 out of 10 for the effort. Look at the replay. He was on to the bowler and it's 𝐓𝐡𝐞 𝐁𝐢𝐠, the captain, fell just short, just a little bit inches away from the field. Anyway, very good effort and the impressions of the bowler is not good. So I'm on the back foot, hammered away but straight to the fielder. I think since Shanta Kalavidikota just a while ago been with us, I must mention this story. This is mentioned by Sri Lanka's coaching member, Tilina Kandambi, prominent figure, who holds the record for the second highest individual total, third I'm afraid, 144 runs, won when he was playing his innings. While he was 120 runs, he ran on to the closing fielder, got out in form of a run out, and when he walking back to the pavilion, the skipper Niranjan from Nalanda College asked him back to bat. So those are the stories build up this grand encounter, Battle of the Maroons. So many thousands of stories, high quality cricketers being produced over the years, and they are continuing the traditions. That's always good to see. Manupa Manmita gets off the strike. Yeah, as you mentioned about the sportsmanship, those runouts, and the runout that Nalanda College costs in the first, in maybe the second over, was an unfortunate incident for Nalanda College. The batsman slips out and then in vain, the run was in vain and he was got out. This time once again straight to the fielder, no run, a dot ball to complete the 8th, and Nalanda College 57 for 1. Up here, the 𝐓𝐴 Scott. 1, 2, come on. Get a life at 300 Mbps. දැන් ලංකාවේ වේගවත්ම සහ පුළුල්තම හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් ජාලය වන SLT මොබිටෙල් ෆයිබර් සමග 300 Mbps වේගයෙන් ජීවිතේම හොඳින් සතුටින් නිගමනයෙන්. 𝐓𝐴Ｔ Car Radials. The road is yours. Another story comes to my mind during the same discussion with Viduranga. This time 𝐓𝐴T𝐞 speaking to him and mentioned about during the World Cup final day 1996, 𝐓𝐴T𝐞 went on to score a sparkling century. Immediately, crowd gathers, stumps removed, they ran back to the pavilion. Guess what he's got? A slap from the coach Anuruddha Kolonnovita for not going for the highest individual total that day. I'm sure 𝐓𝐴T𝐞 still regrets, but he learned the lesson. Very solid 𝐓𝐴T𝐶 Samarasinghe on the front foot. Now the run rate has dropped down for 6.84. It's Yasindu Kirihalla, who was a prestigious bowler for Ananda College, who has helped them to little bit lower the runner rate. Now it's 6.8. Previously it was 8.6. Pretty good comeback from Ananda College. Look at the entertainment. The crowd is dancing. The spectators are on their toes and they are entertaining. There's no doubt if we take our eyes off the ball, we might consuming too much of time talking about it. So much of entertainment inside the tents. Now Anandians, live music, Papara band as Sadev goes over the top, picks up another beautiful boundary. That is constructed superbly by Sadev Samarasinghe. Pitched outside the off stump, lofted off drive. Look at the replay. Yasindu Kirihalla give it a little bit air and it goes inside out. Beats the fielders and it kisses the boundary. What an extraordinary stroke from Sadev Samarasinghe. I honestly like the way this man handles his bat. When it needed, he opens the face of the bat and gets the placement really nicely. Reminds me of young Mahela Jayawardena. Beautiful hands, great timer, and Sadev got plenty of good qualities. He looks apart
bright future ahead, I guess. And it reminds Kumar Sangakkara when I sees Manupa Nanmitha batting. That cover drive he scored through extra coverage was a stupendous shot. This time down the ground, same aggression shot but got outside edge and one bounce to the fielder. Just managed to get a dot. End of 9, it's 61 for 1. ජීවිතේ හපැත්තේ මරණය. අපි පුළුවන් තරම් ජීවිතේ කරන්න මේ මරණය පස්සට තල්ලු කරගන්න උත්සාහ කරමු. ඉතින් ඒක ඇතුලේ අපිට දෙන ලොකුම හයිය තමයි ආදරය. මේ අපි හැමෝගෙම හංගගෙන ඉන්න හිතේ තියෙන සිතුවිලි තමයි මේ වාං දමන්නේ. මේ ඇත්තටම සජීවී අර්ථයකින්. ආදරේ කෝඩු කාරජෝ ඉන්දුවර පොකුණ සෑම ඉරිදාවකම රාත්‍රී 9ට Ashinsa Nainayaka this time, shorter delivery on the back foot, and that isn't boundary. One bounce to the fence. Manupa Manmitha on the attack. What a brilliant stroke that was outside the off stump and gets on the back foot. Look at the replay. Ashinsa Nainayaka a little bit short, pulled away, hammered down to the fence. Just goes to emphasize what Shanta Kalavitiguda mentioned just a while ago. If you have the positive intent, look what's possible. Manupa looks a different batsman. He was struggling in the first innings. There was some seam movement in the first day morning. Now the pitch has settled down. We must give credit to the curator of this pitch. It's pretty much a test match wicket. When look at the numbers of the batsman, it seems to be an ODI match or T20 match for me. Look at that, 17 ball 35 for Manupa Manmitha and 30 out of 30 for Sadev Samarsinghe, and it's only the 10th over they have scored 66 with the loss of 1 wicket. Now they are in a full aggressive mode in the last few hours of this day, and it's the day 2 here at SSC for this 94th battle of the Maroons. We need to remind you that it's a 2-day game. Yes, you just mentioned about the 2-day game and 1 day coming up. This fireworks to be continued. The March Madness is gonna be coming up. The Battle of Blues are in the next week, and this is the Battle of the Maroons, and the March Madness is the one of the best heralds the school cricketing encounters. There's no two words about. They are still loving it. Even after leaving the school long time back, we'll still comebacks for it. Manupa moves to 36 of 18 deliveries, and Sadev, who's on 31, just taken him 31. Positive intent on display. Absolutely, Sadev Samarsinghe 31 and Manupa Manmitha on 36. Now I went on to mention about the 1-dayer. These two taking a good knock. We can pretty much expect the same level of firework from Manupa and Sadev. 𝐓𝐡𝐞 𝐁𝐢𝐠, missed out, is another very attacking batsman. The last ball of the over, working towards the leg side, and for a slight appeal from the keeper though, but it's end of the 10, it's 68 for 1. 𝐓𝐡𝐞 Car Radials. The road is yours. Yasendu Kiriara has been brought into the attack. He has so far bowled 3 overs, giving away 5 runs, and Nalanda College 69 for 1 with the end of 10 overs. The partnership is pretty gonna be sure is in high range, and this time swept well.
kisses the boundary at the last minute, and 𝐓𝐡𝐞 𝐁𝐢𝐠 moves on to 36 with a well-constructed sweep shot. Brilliantly played. Good hands are always mentioned about having good hands as a stylish right-hander. Right on top of it, got the placement, beautifully done. Look at the timing. He got the placement and timing was at its best. Looking at the size of SSC ground, I can pretty much assure that the boundaries have been brought up a little bit, which provides much needed opportunity for these youngsters to pick up as many boundaries as possible. Manupa realizing the fact this outfield is very fast, so it's just about getting the ball into the gaps. The upper band non-stop, outstanding energy right throughout the day. Even though it's the last session, the entertainment hasn't been over yet. Until the last delivery, until the last moment of the game, entertainment is being going up, entertainment is being creating up. Lot of tents, a lot of bands playing here at SSC, lot of artists, well-known artists. So we can see Bhartiya Santosh, Bhartiya Jayakodi is playing at the Maroons tent. They are performing at the Maroons tent. Still, the entertainment is endless. I think party is just started. It'll continue late into the nights. Crowd is still gathering. This is the opportunity you've been waiting throughout the year to meet your friends, colleagues, comrades. What's better than the big match? Battle of the Maroons. Great stuff. So this is the start for the big matches, and it's surely Ananda Nalanda, the Battle of the Maroons at the top in the Battle of Brothers, this brotherhood, the sportsmanship, and another shot is gone away for a boundary, and this time by Manupa Manmitha. He moves on to 41. How about that for our timing? Rock back, punched it, got the placement, got the boundary. This is brilliant. I'm starting to wonder where was Manupa hiding all this excellent stuff in the first innings. Nevertheless, he's providing some entertainment to the big crowd. This time solid. End of the 11th, it's 84-1. සීමාවෙන් එහා සේවයට කැපවෙන රාජ්‍ය සේවයෙන් නියුතු සහ විශ්‍රාමික ඔබට පිදෙන SLT මොබිටෙල් උපහාර සුවිශේෂී අවම ගාස්තුවකට පසුගෙවුම් පැකේජ් දෙකක්ම. අපි අද ගමු ස්කොට්. 1, 2, come on, come on. Get a life at 300 Mbps. දැන් ලංකාවේ වේගවත්ම සහ පුළුල්තම හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් ජාලය වන SLT මොබිටෙල් ෆයිබර් සමග 300 Mbps වේගයෙන් ජීවිතේම හොඳින් සතුටින් නිගමනය. I keenly followed that video series conducted by Viduranga along with past cricketers from Ananda and Nalanda, and they mentioned so much of history, and they mentioned very interesting stories, and only thing I realized, the brotherhood, the friendship, camaraderie between these two schools. And interestingly, I'm not sure whether you know about it or not, these two schools at the start of this big match wasn't two schools, it's one school. Yeah, absolutely. It was Ananda Vidyalaya and Ananda College. In 1924, the big match concept was started from these two schools, but at that time, these two schools were one school, and they started the big match. And then I think the official, according to my stats, it was 1926. The official big match between Nalanda College and Nalanda College started. 𝐓𝐡𝐞 Mendis has been brought into the attack again. So far, he has bowled a very first over, only the first over, and it went cost over, very costly over. It was 14 in his first over, and this one is a really good delivery. The wicket is good, ball still comes onto the bat really nicely. There you go, getting past the outside edge, beautiful piece of bowling. This is the length the commentator has spoken about right throughout the day. Just about the 4th, 5th stump, enticing the batsman to fishing outside the off stump, and with hoping for an outside edge. This time finds the fielder in deep. Another single. The speciality of 𝐓𝐡𝐞 Mendis is the ability he has to swing the ball both ways, and
the ability that Rovishan Pereira has to hit the deck hard and take the bounce and beat the edge of the batsman and inviting batsman to score a big shot outside the off stump. But 𝐓𝐡𝐞 is totally different. This is good bowling combination for Ananda College. 𝐓𝐡𝐞 has picked up his right bowlers to bowl at the right time. 𝐓𝐡𝐞, look at now he's changing the angle. He's going round the wicket and creating that angle for the left-hander Manupa Manmitha. He's on 41 of 21. That is a really good number. Sadev on 39, facing 38 deliveries. Both the batters for Nalanda got some outstanding stuff out in the middle. Manupa just 9 runs short of well-compiled 50 runs. Sadev 11 runs short. I'm sure these two youngsters in the middle, left-right combination, not making things any easier for Ananda bowlers. They're just about to make this big match encounter, the 94th, a memorable one for both of them. This man in particular handled the fast bowlers really nicely, and against spinners, his timing impeccable. That was a really good bowling from 𝐓𝐡𝐞. Look at that, the bounce that he took. Look at that replay. That was an insane bouncer from 𝐓𝐡𝐞. That is what he's able to do. Creating the pace, creating the pressure, creating the line and length as according to his wish. Look at that. His run-up was a really smooth run-up. Look at that. Another bounce. It goes straight up in the air. Field underneath it, taken it. It's 𝐓𝐡𝐞 under the hands, and Ananda College lost their second wicket. It's up to 𝐓𝐡𝐞. Look at the celebrations. Take a bow, 𝐓𝐡𝐞. Intelligent piece of bowling from Mendes. Saw the batsman coming down the track and pitched the ball short, and batsman Manupa just went with it, only managing to find the top half of the bat. Easy catch, safely taken, second wicket down. Some celebrations for Ananda. Manupa Manmitha departs for 41. It's 81 for 2. සීමාවෙන් එහා සේවයට කැපවෙන රාජ්‍ය සේවයේ නියුතු සහ විශ්‍රාමික ඔබට පිදෙන SCT මොබිටෙල් උපහාර සුවිශේෂී අවම ගාස්තුවකට පසුගෙවුම් පැකේජ් දෙකක්ම. Just a while ago, Shanda Kalavidaguda mentioned about the fact that they are contemplating making this encounter a 3-day one. I'm sure with that, more result will materialize, because when two equally matched, two equally balanced teams clashing against each other, it's very, very hard to find a winner. As a reason of that, only 19 matches have produced outright results. Hopefully, we'll see a 3-day encounter and more matches ended up in outright victory. We don't mind to which team. Absolutely. In 3-day games, I think it should be the 100 years should be completed to commence a 3-day game. So it's only the 94th time this. And look at the replay. 𝐓𝐡𝐞 very comfortable, very safe hands. Look at that batsman charging down the ground and trying to hit that for a boundary, but it got the outside edge. Safe hands, 𝐓𝐡𝐞. He's no mistake. He has not done a mistake. That isn't superb. And Risat is the new batsman. Left-hander dismissed. Another left-hander is in. Left-handers generally make things tougher for the bowlers, especially if you have a right-hander at the other end. So this left-right combination, bit of a headache for Ananda bowlers. Straight away, nicely tucked that one away for a single. Completes the over number 12, 82 for 2. 𝐓𝐡𝐞 Car Radials. The road is yours.
I think Ananda, Nalanda combined produced 50 plus international cricketers. Recent times they haven't been producing that many cricketers to represent the country, but things have just slowed down, things haven't stopped. I'm sure we've today witnessed few young cricketers who are 16 years old and performed outstandingly well. For Ananda, went on to score a half century. For Nalanda, Nadul Jailat and Oshada Pamudi, the left arm seamer. Fantastic. Future definitely is bright. Absolutely. When talking about the recent past, �蕾𝐻𝐿 𝐁𝐢𝐠, who represented Sri Lanka in Afghanistan series, which was held in the previous month, I think he was one of a shining star born from Ananda College. So actually, unfortunately, he missed that test match because due to a concussion substitution. And anyway, and also Ravi Shankara, he represents the under-19 nationals cricket team in under-19 Men's World Cup in 2024 held in South Africa. We'll see a lot of players are knocking the door of Sri Lankan cricket team to enter the national level and to absorb the pressure of the national level cricket. Yes, quality numbers coming up. It's just the frequency. You just cannot expect to produce that many cricketers. Ananda used to produce 80s, 90s, early 2000s. Staggering numbers, 50 plus players. Goodness. And do you know that a fact, brothers to captain for Ananda College side in big matches? I'll tell it configurally. Sunil Vettamuni has captained Ananda College side in 1968, and then Mitra Vettamuni has captained in 1970 after 2 years, and then Siddharth Vettamuni has captained in 1975. This is the brotherhood. 3 brothers from the same family has captained this mother Ananda in Battle of the Maroons. I'm sure you have information about Ranadunga brothers as well, as the stylish right-hander gets another boundary. A bit of a teaser, got the placement, and fielder kept interested, running all the way to the boundary, but fielder, the chase was on, wasn't successful. Sadhu Samarsingh is unstoppable right at the moment. He is unstoppable. Any bowler who is capable of taking wickets cannot take the wicket of Sadhu Samarsingh. He just had a look at the crowd very intensely, very interestingly, focusing, glued their eyes to the actions in the middle as we complete the 13th over. Nalanda 87 for 2. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT Mobitel Fiber සම්බන්ධතාවයක් මිලදී ගෙන SLT Mobitel Elite Club එකට join වෙන්න. I know for a fact all boys are more keen on joining the big match, waiting for it, very eagerly anticipating it, even more so than the current students. It was clearly evident. Yesterday we had a large number of school boys wearing uniforms, and today everyone wearing color uniforms, color clothing, and dominated by the color maroon, Battle of the Maroons. This is the big match, as they say. Kavi Shumendi is going around the wicket and creating the angle for Risach Jayarathnan. This time a really good shot. Timing was superb and finds the fielder at backward point, and with the chance they cross for a single. Current run rate, look at the run rate, 6.68. The viewers who are just joining starting to wonder whether it's a 2-day encounter or a 1-day encounter in action. This is what the Nalandians are capable. I'm sure given the chance, given the opportunity, Ananda, they too had
Very, very enterprising batters, quite a few of them. As I mentioned, Ananda didn't start off the season really well. Oh, that was very close. Chamara Soisla had no hesitation, missing out on another fine opportunity of scoring a 50 in the big match encounter. Sadev Samarasinghe scored the 50 in the first innings, missing out on the second. I talked about 𝐓𝐡𝐞 𝐁𝐢𝐠, the ability he has to swing the ball both ways. Look at that. That was a peach from 𝐓𝐡𝐞 𝐁𝐢𝐠. Sadev Samarasinghe tried to work it towards the leg side, but completely misses out and got the back pad. And he's out. He's walking out the field. Ananda College on the top. Sadev Samarasinghe goes for 43. It's 88 for 3. සීමාවෙන් එහා සේවයට කැපවෙන රාජ්‍ය සේවයේ නියුතු සහ විශ්‍රාමික ඔබට පිදෙන SLT මොබිටෙල් උපහාර සුවිශේෂී අවම ගාස්තුවකට පසුගෙවුම් පැකේජ් දෙකක්ම. I was looking for huge cheer from the crowd in celebration of Sadev Samarasinghe's wicket. I'm sure the crowd right now focusing on after party. Sajitha Withanage, the new batsman out there in the field, the captain and the centurion in the first innings. What a knock that has been. 100 not out. A knock of a captain, 100 by a captain after 9 years of either teams. Sajitha Withanage is surely a world-class batsman to me. To me, he's a world-class batsman. Hanging out there, supporting his players, and then come to the attacking mode and then played shots all around the ground. The placement, timing, shot selection was at its best. Century scorers in this big match encounter generally went on to make big in the international scene, if not in the national scene, domestic cricket. So I'm sure this man seriously considering the fact, engaging in club cricket. I'm sure very much ahead on top of his shoulders. Sajitha, very responsible. Nalanda was in a little bit of a spot, having lost 3 wickets. This man steadied the ship for Nalanda in the first innings. And I think if Sajitha can score a 50 in this innings, it will surely be a record. 150 in consecutive innings in a match, and it will turn a page in the record book in front of the name of Sajitha Withanage. Little tentative on that occasion, fishing outside the off stump. Luckily, there was no touch. Good piece of bowling by Mendes. Current still above 6. There goes the youngsters. Probably future cricketers, future stars. No points for guessing to which school they belong. This time nicely driven down the ground, finds a fielder. Arista and Sajitha. 2 new batsmen. So after 14 overs, Nalanda 88 for the loss of 3 wickets. Mesirasa, 5 million money drop, season 2. Will you marry me? The 5 million money draw. Satyagraha Navayata. 94 වන සුළු හිත සංග්‍රාමයේ මේ වරුවටක අවසන් අධීර ක්‍රියාත්මක වෙමින් පවතින පැහැදිලි ජයපරාජයෙන් තොරව විසඳන තරගයක් හැටියට පැඩල් ස්වීප් පහරක් කෙල කරන අපන්දුව කෙලිම ෆයිනල් එක කලාපයේ දෙසට එක ලකුණයි දෙවන ලකුණක් ලබා ගන්නට සමත්. මනෝපටත් සදෙව්ටත් පෙනී තිබුණු අර්ධ ශතක දෙකක් අහිමි වුණු ඉනිමක් නාලන්දාව මේ ක්‍රියාත්මක කරමින් ඉන්නේ. සමදිත උදේශ හොඳ ඊන් දෙකක් ක්‍රීඩා කරා විශේෂයෙන්ම අපි සඳහන් කරන අවශ්‍යය මනෝපයි සදෙව් ගත්තම ඔවුන්ගේ ප්‍රථම ඉනිමේ ඔවුන් ක්‍රීඩා කරපු රටාවට වඩා මේ ඉනිම තුලදී ඔවුන් වෙනස්ම ස්වරූපයකින් තරගයට අවතීර්ණ වුණා. විශේෂයෙන්ම එයත් තරගයට වෙනම ආකාරයේ ජවයක් එක්කන දුක විශේෂයෙන්ම එක දිගට 4 පරාජයක අවස්ථා රසක් අපිට
දැක බලා ගන්න හම්බුනේ. ඔව් 6.6යි දැන් ප්‍රහාරක වේගය. ඉවරක් ඉදිරියට අර සදෙව් පිටිය නොදෙවි පන්දුවට පහර දෙමින් ඉන්නවා. ලබාගත හැකිව තිබුණු ශතකයේ මනුපට මේ බොහෝ විට ගුරුවරියන් විය යුතුයි. නාලන්ද විද්‍යාලයේ ගුරුවරියන්. ඔවුන් තමන්ගේ පුතුන්ගේ තමන්ගෙන් ශිල්ප ඥානය ලබන පුතුන්ගේ දක්ෂතා පිළිබඳව දෙනතින් වින්දනය කරන ආකාරය මදක් ඉදිරියට පැමිණ පන්දු යොමු කරනවා කෙලිම ලෝනෝන් කලාපිට කලකුණයි. පැහැදිලිවම හැබැයි ඇත්තරම අපි නාලන්දා ප්‍රතිකරුවන්ට දෙවන ඉනිම දියත් කිරීමේදී උන්ට ස්තුතිවන්ත විය යුතුයි. යම් සංදර්ශනාත්මක බවක් පැමිණ තරග නරඹන්නට යම් උද්‍යෝගයක් ඕනේ කාසු කරනවා. 91යි දැන්. සෙවනැලි දිගුවන හැන්දෑව ක්‍රමක්‍රමයෙන් SSC ක්‍රීඩාංගණය ආක්‍රමණය කරගෙන තිබෙනවා. පැහැදිලිව ලකුණක් තිබුණු පන්දුවක්. නමුත් ලකුණක් වෙනුවෙන් රිසත් ඒ තරම් හොඳ උත්සාහයක හිටියේ නැහැ. සජිත පිටියේ පන්දුවට පහර දෙන්නේ. දැන් තමයි තරගයේ තියෙන්නේ. ශිව සජිත මුලින්මේදී ක්‍රීඩා කරපු ඒ ශතකය අපිට අමතක කරන්න බෑ. තමත් හොඳ ශතකයක් රැස් කරන විශේෂම නාලන්දය අගාධයක සිටි මොහොතක තමයි සජිත ඉනිම ක්‍රීඩා කරේ. ඒ ඉනිමේදී ඔහු ඉතාමත් හොඳින් විශාල පහරවල් කර අවතීර්ණ වන අවස්ථාව උදා වූ හැම වෙලාවකම මම හිතනවා එවැනි ප්‍රහාරාත්මක ප්‍රතිහර්මයන් සඳහා දැන් ඔහුට තිබෙන හොඳම වෙලාව. රිසත් ලකුණු 6ක්. දැන් ගොඩක් වෙලාවට ප්‍රේක්ෂකින් මේ මහා ක්‍රිකට් තරගයකින් බලාපොරොත්තු වෙන ආක්‍රමණශීලී ක්‍රීඩා රටාවක්. ඒ ලබා දෙන්නට පුරුවන් නම් ක්‍රීඩකයන් ප්‍රේක්ෂකින්ට කරන සාධාරණයක්. පැහැදිලිව දින දෙකක් පුරා ඔවුන් බලා සිටි උත්තේජනය නිමාවේදී හොඳ ක්ලයිමැක්ස් එකකට දැන් සියල්ල සැකසෙනවා මෙන්න මිලක පන්දු. ඒවරක් ඉදිරියට පැමිණ ආරක්ෂාකාරීව පිළිගන්නේ අසීන්ෂට එරෙහිව පන්දුවර 5කදී ලකුණු 37කට ආසන්න දල වේගයකින් ඔහුට එරෙහිව පහර දී තිබෙනවා. පන්දුවර අවසන් පන්දුවර 15යි ලකුණු 92යි. Uncle, you keep getting fitter by the year, no? Give me a 5 puta. Uncle, every year a new one, no? Give me a 5 puta. Every year you're happening, no, uncle? Give me a 5 puta. Sri Lanka Insurance Speed Investment gives you an increase of 5% to the sum assured every year. So you take home the extra earnings plus bonus at maturity with your life insurance. Sri Lanka Insurance Speed Investment. Give a high five to life. Fiat Car Radials. The road is yours. අදෝර 15ක නිමාව අහු 2යි කඳුළු 3යි. වේග පන්දයන්කු ඒ කියන්නේ වෙනකම් නැක බලා ගන්න පුරන් පත්වේ මිස් සඳහා. විශේෂම දිනේෂ් දැන් ඔබ සඳහන් කරන කාරණයක් තමයි මේ. විශේෂම මා සඳහන් කරන කාරණයක් ආක්‍රමණශීලී ක්‍රිකට් ගැන අපි සඳහන් කරා. විශේෂම මේ ක්‍රීඩකීන්ට තරගයේ ඇතරම යම් ජීවයක් ලබා දෙන්නට පුරවන් නම් පූර්ණ තරග ප්‍රතිඵලයක් ඔස්සේ. ඒක තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ තිබෙන ජීව ගුණය. ඒක එන්න ඕන පුහුණු කරුවක්. පුහුණු කරු මනස හදනවා නම් එතනයි ආරම්භය. සහ විශේෂයෙන් තනතිරු මොකද පිටිකරුවන්ට පාරාදීසයක් බඳු තනතුරු ලබා දුන්නාට පස්සේ ප්‍රථම ඉනිම විශාල එකක් දෙවන ඉනිමත් විශාල එකක් ඊට පස්සේ තව තුන්වන හතරවන ඉනිම සඳහා ඉඩකඩක් නැහැ. හතරවන ඉනිමක් පිළිබඳව විශ්වාසයක් තබන්න බෑ. මොකද පිටිකරුවන්ට හිත කරයි තනතුරුව කඩළු දෙවියන්නේ නැහැ පහසුවෙන්. කඩළු බිඳ වැටෙන්නේ නැත්නම් ඒ කියන්නේ ක්‍රීඩකයන් මොනතරම් ධනාත්මක විදියට හරි හැඩයි. මේ රවින්දි සිල්ලා ශතකලාභිය උපනායකයා නේ ඒවකට දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකෙක් මේ වතාවෙත් ශතකයකට ලෑස්ති වගේ හොඳවන ශතකයකට 92යි පම්ප පන්දුවක් සෑහනියලින් පන්දු ඇදී ගියේ රවින් ගැන කියති රවින්ගේ අයියත් අමතක කරන්න බෑ අවිෂ්කති සිල්වා හොඳ ක්‍රීඩකයෙක් නාලන්දේ බේ කරපු ඒ අතරතුරේදී ප්‍රදේශමෙන්ඩිස් ඉතාමත් මොහොතින් පන්දු යවා තියෙනවා කවිෂමෙන්ඩිස් මේ වතාවේදීත් ලකුණු 18ට කඩළු දෙකක් දවා ගන්නට ඔහුට හැකියාව ලැබී තිබෙනවා මේ ඔහුගේ හතරවන පන්දු වාරය පායිනට ඈතයි හොඳ කඩළු රැකීමක් එවර ලිබෙරාගෙන් ශ්‍රීමන් ආනන්ද නායකයා ප්‍රධාන වශයෙන් ඔවුන්ගේ විශ්වාසය තහවුරු කරේ වේග පන්දුවේ මහමුවේ මේ ඉනිම තුලදී වේග පන්දුවෙන් නම් හොඳින් තරගයට පිවිසුණා රුයිෂාන්ට
හඬු දවා ගන්නට හැකියාවක් ලැබුණ නැත්නම් දැන් මෙන්ඩිස් කවිෂ මෙන්ඩිස් අදාළ කාරණාවට නිසි පරිදි සාධාරණයට වුණේ තමයි වැදගත්ම. මේ පන්දු වාරයේදී බයිස් ලකුණක් වයිඩ් ලකුණක් අතට එක ලකුණු දෙකක්. හැබැයි හොඳ පන්දු නවතා ගැනීම කාංචන දිලිවෙරා. රවි පහරක් කළ කරනවා තනතිරු ආසලයි පන්දු ෂෝට් මිඩ් ඕන් දෙක අපිට. දැන් මේ විශේෂයෙන් දිනේශ් අපි කතා කරොත් වර්තමානයේදී ශ්‍රී ලංකාවේ මේ වේග පන්දු වීම ගැන ඒ ගැන කතා කරන්නත් ඕන මේ තවත් ලස්සන දසුණක්. ඔව් අනාගතේ බාර ගන්න සූදානම්ෙන් ඉන්න අය මේ තමන්ගේ වර්තමානයේ දිහා ඊටමත් විමසිලිමත් දැසින් බලාගෙන සිටිනවා. අනාගතේ බාර ගන්න සූදානම් නම් වර්තමානයේ ජීවත් විය යුතුමයි. රිසාත් රයි පහර පන්දු බැක්වර්ඩ් පොයින්ට් එක. ලකුණක් නැහැ. මොතන ඉන්න පුළුවන් ක්‍රිකට් තරුවක්. අනිවාර්යෙන්ම ක්‍රිකට් තරුවක් විතරක් නෙමෙයි මේක විශ්වාස කරන්න බෑ. කොයි ආකාරයේ SLT මොබිටෙල් මේ කටයුත්තේදී සැහැණ විශාල මැදිහත් වීමක් ලබා දුන්නු පාර්ශවයක්. හිතන්න බෑ කොහෙන් කොහොම කියලා නතර වන අයද අපි මේ දකින්නේ කියලා. ඊළඟ නාසා ප්‍රධානය හැකි, ඊළඟ ජනාධිපතිවරයා විය හැකි, ඊළඟට උසස් ආරක්ෂක අංශ නිලධාරියෙක් විය හැකි, ක්‍රිකට් ක්‍රීඩකයෙක් විය හැකි, දක්ෂ නිවේදකයෙක් විය හැකි. කොහෙන් නතර වෙයිද කොහොමද කියන්නේ? හැබැයි මොකක් වුණත් ඔවුන් මේ ලබා ගන්න සමාජීය අත්දැකීම් සාමූහිකව සතුට වින්දනය ලබා ගන්න විදිහ කිසිදු ප්‍රශ්නයක් නැතුව එකවන්ව කණ්ඩායමක් හැටියට වැඩ කටයුතු කිරීම මේවා අර කියපු තැනට යන්න ඔවුන්ට අවශ්‍ය කරන හොඳම වටපිටාව හදනවා. සාමූහිකව ජීවත් වෙන්න බැරි නම් සමූහයක් හැටියට ජීවත් වෙන්න බැරි නම් මොන විශිෂ්ටයක් වුණත් ඇති වැඩකුත් නෑ. ඔව් විශේෂයෙන් මේකට හොඳම උදාහරණය අපි මීට මිනිත්තු කිහිපයකට පෙරදී දුටුවා මේ ආනන්ද නාලන්ද කියන දේශ වෙනම ක්‍රිකට් සංස්කෘතියක් නෙමේ. සංස්කෘතිය ඇතුලේ ගුරුවරු අනිවාර්යයෙන්ම මේ මහා ක්‍රිකට් තරගය ඇතුලේ වෙනම වින්දනයක් අපිට විශේෂයෙන්ම තමන්ගේ කුඩා දරුවන් රැගෙන ඇවිල්ලා දින දෙක පුරාවට මේ ලබන වින්දනය වෙනස් එකක්. සාවුන්ට විශේෂ රාජකාරී තියෙනවා මේ ඒ කියන්නේ වෙනදට අයනු ගන්න ඔවුන් මේ වතාවේදී විශාල සංවිධාන ශක්තිය වෙනුවෙන් මැදිහත් වීම ලබා දෙනවා. ඒ අතරතුරේදී පන්දු වාර 16ක් අවසන් අතරේක ලකුණු වලින් පිරුණු පන්දු වාරයක් ලකුණු 5යි කඩ 3යි. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT මොබිටෙල් ෆයිබර් සම්බන්ධතාවයක් මිලදීගෙන SLT මොබිටෙල් එලීට් ක්ලබ් එකට ජොයින් වෙන්න. They want me to be chill. They want me to be wild. They want me to be healthy. They want me all the time. They want that crunch. Each time they match. They want it every time they have a little fun. They want a bite. They need a bite. A crunch that makes you crack. 𝐐𝐁𝐿. They need some 𝐐𝐁𝐿. Your embrace so warm with one more bite of Revelo for sunshine. Don't wanna miss this pouring rain, pleasing my soul with one more bite of Revelo for the rain. This freedom takes me roads that I have never been. One more bite of Revelo for love. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe.
Emirates, experience the world. පන්දුවර 16කදී 95ට කඳුළු 3යි නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම. දිනේෂ් මම පෙර පන්දුවාරේදී යමක් අසන්නට ගියා ඔබෙන් මේ අර වේග පන්දුවේම ගැන විශේෂයෙන් දැන් වර්තමානයේදී ශ්‍රී ලංකා ක්‍රිකට් වල ටෙස්ට් පැත්තෙන් ගත්තොත් මේ වේග පන්දුවේ මේ යම්කිසි කතා පහක් නිර්මාණය වී තිබෙන අපි සඳහන් කරොත් වැඩි වශයෙන් බොහෝ දෙනා සඳහන් කරන මේ දඟ පන්දයන්ට උචිත තරතීරු තමයි ශ්‍රී ලංකාව තුළ තිබෙන්නේ. වේග පන්දයන් සාර්ථකත්වයක් ලබා ගන්නට බැහැ කියන කාරණාව. හැබැයි ඒ කතා බහ අතර තුල වර්තමානයේ පාසල් ක්‍රිකට් තුළ යම් මට්ටමකට හෝ මේ හොඳ දක්ෂ වේග පන්දයන් ඉදිරියට එන සලකුණක් අපිට පේන්න තියෙනවා. ඔව් ඒ කියන්නේ වේග පන්දයන් නිර්මාණය වීම අඩු වුණු නිසා නීතියක් ගෙනාව මුල් පන්දුවර 10වත් අඩුම තරමේ වේග පන්දයන් විසින් ක්‍රියාත්මක කළ යුතුයි කියන තර්කය. ඒවට දෙකක් ඉදිරියට පන්දු ලෝන්වන් කලාපෙට මේ වගේ වෙනස්කම් එක තමයි එතකොට වැඩිපුර වේග පන්දයන්ට අවස්ථාව ලබා දෙන්න සිද්ධ වෙන නීතියක් හැටියට. එතකොට ක්‍රීඩකින් නිර්මාණය වෙන්න තියෙන ඉඩකඩ වැඩි. මේ නවීකරණය වෙච්ච ක්‍රිකට් ක්‍රීඩාව ඇතුලේ අපි දකින්නේ වේග පන්දුවේම වෙනස්ම සලකුණක් විදියට. අන්න ඒ නිසා මේ වේග පන්දුවේම තුලුත් දක්ෂ ක්‍රීඩකයන් ඉස්සරහට එන්න අවශ්‍යයි. මේ ආශිෂ් නයිනයි. පෙරපාදේ ආරක්ෂණය. මොකද දින දෙක පුරාවටම අපි දකිනවා කණ්ඩායම් දිත්තේම දඟ පන්දුවේම අඩුවක් නැහැ. දඟ පන්දුවේම ඉතාමත් හොඳින් පවත්වා ගත්තා. ආශිෂ් නයිනායක අපි සඳහන් කරොත් මුල් දිනේ තුලදී කඳු 3ක් දවා ගත්තා. මේ ඉනිමතුරුදී කරුණු දවා ගන්න හැකියාවක් නොලැබුණත් මේ දෙක බලා ගන්න පුළුවන් විදුහල් දෙකේම ප්‍රධාන ශිෂ්‍ය නායකවරුන් ප්‍රමුඛ ශිෂ්‍ය නායකයන්. ඒ තරමක් පියවර කිහිපයක් ඉදිරියට පැමිණිලා ඕනෙත් සඳහන් කර තිබේ සංවිධාන ශක්තියේදී ලොකු කාර්යභාරයක් ඉටු කරනවා ශිෂ්‍ය නායකයින් විශේෂයෙන්ම දෙවිදුහල් දෙකේ සංවිධායකවරුන් ඔවුන් නොවන්නට මේ වගේ තරගයක් කොහෙන් අපිට දැක බලා ගන්නද? සහ විශේෂයෙන් ඔවුන් ලබා ගන්න අත්දැකීම් ප්‍රමාණය මේ තරම් විශාල ව්‍යාපෘතියක් ඇතුලේ ඔවුන්ටත් රාජකාරියක් තියෙනවා. කොහොමද මේ වගේ වැඩක් ඇතුලේ ගැවසෙන්නේ? කොහොමද මේ ඇතුලේ තමන්ගේ අදහස් තමන්ගේ ක්‍රියාකාරකම් දායකත්ව ලබා දෙන්නේ? මේක විශාල අවස්ථාවක්. සාමාන්‍යයෙන් බොහෝ දෙනෙක්ට නොලැබෙන දෙයක්. මොකද මේක මේ ව්‍යාපෘතිය අති විශාල තැවැන්ත ව්‍යාපෘතියක්. ඒකට ඒ වගේ එකක් ඇතුලේ හිටියයි කියලා කියන්නේ ඉදිරිය පිළිබඳව ඉදිරියේදී ඕන මොහු කරා යන්න ලැබෙන අත්දැකීම් මහ විශාලව නොවේ. මොකද මේවා ලාබාල වීදෙම ලොකුව ඉඳලා තිබෙන නිසා උඩ පන්දුවක් හැටියට පන්දුව රැක් කරන ප්‍රබල උත්සාහයක් බිමට වැතිරෙමින් හැකියාවක් නැහැ. ආසින්ෂ තරමක් නොසතුටින් මෙන්න බලන්න පුනරුපණය. කල්සි පාරක් කෙල්ල කරනවා. වේගෙන් නිල කලේ නැහැ. එමින් පිට රැඳෙව්වා පමණයි. මදක් ප්‍රමාද වුණා. මදක් ඔව් වෙත පනින්න අවතීර්ණ වෙන්න මදක් ප්‍රමාද වුණා බැරි. ඒ ක්‍රීඩකයා දනිදු සෙල්ලම් පෙරුවා. අපිට දනිදු ගැන අමතක කරන්න බෑ. ඊයේ දවසේදී ෆෝවර්ඩ් ෂෝට් එකේ ඉඳන් පන්දු රැකපු ඒ ආකාරය. අවස්ථා කිහිපයකදී හොඳින් පන්දු රැක්කා. යුරෝපීය කිහිපයක් ඉදිරියට පැමිණෙන්නේ පෙර පාදයේ ආරක්ෂිතයි. තවත් පන්දු වාරයක නිමාව 97යි කඳුළු 3යි නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT Mobitel fiber සම්බන්ධතාවයක් මිලදීගෙන SLT Mobitel Elite Club එකට join වෙන්න. Hey, have you heard about Z? ZZ. WeKYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the digital youth account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. ඔබ මේ තරගය සජීවීව TV1 ඔස්සේ නරඹනවා වගේම සයිබර් අවකාශය තුළ sport.lk හරහතව නරඹන්න පුළුවන්කම තිබෙනවා. sport.lk තමයි මෙහි නිෂ්පාදන කාර්යභාරය සිදු කළේ. ලංකාවේ මහා ක්‍රිකට් තරගයක් ආවරණය කරන අති දැවැන්තම මාධ්‍ය ආවරණයක් ලබා දෙන්නට ඔහුට හැකියාව ලැබුණා. අවිෂ මෙන්ඩිස් දැන් ක්‍රියාත්මකයි. ලංකාව විතරක් නෙවෙයි ලංකාවෙන් අපිට ලෝකේ හැම තැනම මේ තරගයේ නරඹන බොහෝ ආදි ආනන්දියන් ආදි නාලන්දියන් නාලන්දියක් විතරක් නෙවෙයි. අනිත් ප්‍රේක්ෂකයන්ුත් නරඹනවා. අනිවාර්යයෙන්. මොකද මගේ හිතවතියක් මට කතා කළා මේ නරඹමින් සිටි. ආදි ආනන්දියත් නොවේ ආදි නාලන්දියත් නොවේ හිතවතියක් කියලා කිව්වා. මේ පර්ණවාඩිය හැමදාම අලුත් වන පර්ණවාඩිය. හැම අවුරුද්දකදීම අලුත් දේවල් එක්කව කරනවා මේ පර්ණවාඩිය ඇතුලේ. පෙර පාදයේ වේගවත් ඩ්‍රයිව් පාර. පන්දු රැකීම ඉතාමත් අසාර්ථකයි.
සාමාන්‍යයෙන් දක්නට ලැබුණේ නෑ අසාර්ථක පන්දු රැකීම කණ්ඩායම් දෙකම හොඳින් පන්දු රැක්කා. නමුත් මේ අතරින් විරල ගණයේ අසාර්ථක පන්දු රැකීමක්. සජිතට ඒ ලකුණු 4. එනිත් දැන් ඉතින් මේ මොහොතේදී කණ්ඩායම් දිත්වේම දකිනවා මේ තරගයේ ප්‍රතිඵලය මොන දිශානතිරද යන්නේ කියන එක. ඒ නිසාවෙන් බොහෝ විට තරගයේ නිමාවක් කරා තමයි මේ කණ්ඩායම් දිත්වේම ක්‍රීඩකින් මානසිකත්වය හදාගෙන තියෙන්නේ. ඒ සමගින්ම ලකුණු 100 පසු කර යන්නට සමත්කම් දක්වනවා දෙවන ඉනිමේදී නාලන්දා විද්‍යාලයේ කණ්ඩායම. ඉක්මන් ශතකයක් කරා පැමිණියා. ඒ තමයි වැදගත්ම දේ. ඒ සම්පූර්ණ ගෞරවය ප්‍රධාන පිටිකරුවන්ට ලබා දෙන්නට අවශ්‍යයි. හොඳ බවුන්සර් පන්දුවක් ඒ අතරතුර. මලක් ඉහළින් වැඩි පන්දුව ක්‍රියාත්මක වුණා. මෙන්න බලන්න සතුට විඳින ආකාරය. අපි මෙතන ඉන්නකොට අපිට එක කණ්ඩායමකවත් ඔවුන් ගෑන ගීතය මොකක්ද වැයන වාදනය මොකක්ද කියලා හිතා ගන්න බෑ. අපිට ඇහෙන ශබ්ද එකතුවක්. ශබ්දවල සලාදයක්. right arm round එකට අන්තිම මමත් පිටිකරුවාට සජිතගේ ආරක්ෂාකාරී. ඒ සංගීතය නැත්තම් දිනේෂ් වෙලාවට අපිටත් පණ නෑ වගේ. විචාරකයින් වුණාම ඒ වගේ සංගීතයක් අනිවාර්යයෙන්ම අපිටත් අර කනට වෙනම රහක් අරගෙන එන්නේ. ලකුණු 101යි. ලකුණු 22කට කඩන දෙකක් දවාගෙන තිබෙනවා. අවිෂ් මෙන්ඩිස් මේ ඔහුගේ පස්වන පන්දු වාරේ නාලන්දා සිල්වා කෝස් ආරක්ෂාකාරී මේ කණ්ඩායම් දෙකම තාමත්ම කියන්නේ විශාල මහන්සියක් දරනවා. එක එක කණ්ඩායම 88 කණ්ඩායම 92 කණ්ඩායම ඔවුන් තමන්ට අනන්‍ය වුණු වෙනම භූමි ප්‍රදේශයන් බාරගෙන තිබෙනවා. ඒවයේ ඒ එක එක විදිහේ වින්දනයන් තමයි දකින්න පුළුවන් කමක් මෙන්න. එක තැනක පපරි සංගීතය, තවත් තැනක ඩීජේ සංගීතය, තවත් තැනක සජීවී කණ්ඩායම් සංගීතය. සමහරු ඔවුන් ගීත ගායනා කරනවා. පෙරපාදේ පන්දු යවන්නට මෙන් පැමිණ අදහස වෙනස් වුණ අවසන් මොහොතේදී ඔහුගේ පියවර සටහන් මදක් ගිලිහි ගිය බව තමයි කවිෂ මෙන්ඩිස්ගෙන් මේ 18 වන පන්දුවර අවසන් පන්දුවයි ක්‍රියාත්මක කිරීමට නියමිතව තිබෙන්නේ. විශේෂයෙන්ම මේ සංවිධාන ශක්තියේ ප්‍රතිඵලය මේ දවස් දෙකක මහන්සිය විතරක් නෙවෙයි මේ දවස් දෙකට අනිත් ගත්තොත් මාසයක විතර ඉඳන් ආපු ගමනක අවසන් ප්‍රතිඵලය තමයි අපිට දැක බලා ගන්න ලැබෙන්නේ. සහ විශේෂයෙන් මේ ඊයට කලින් පෙරේදා රාත්‍රිය සංවිධායක කමිටුව බොහෝ දෙනෙක් නිදි වර්ජිත රාත්‍රියේ අවසන් අර ෆිනිෂින් ටික සියල්ල හරියට සිද්ධ වෙලා තියෙනවද කියලා බලන්න ගණනය කරනකොට බලනකොට පාන්දර 3-4 වෙලා ඊට පස්සේ ආපහු කෙටි නිින්දක් ආයේ උදෑසනම පැමිණ මේ සම්බන්ධන අවධානය යොමු කරමින් සමහරු නිදි නෑ. මොකද ඒ කෙටි නිින්දොත් නැගිටින්න හම්බෙන්නේ නැහැ කියලා බව දන්න නිසා ඔවුන් නිින්ද අතහැර මේ වෙනුවෙන් දායකත්වය ලබා දුන්නා මේ කොන්ටිනෙන්ටල් කලාපය. ඒක මේ ස්ථාවරව ස්ථාපිත තිබෙන SSC ප්‍රධාන අනුග්‍රාහක දායකත්වය. මෙතන තමයි 1924 කියන කණ්ඩායමේ ඉන්නේ. ඒ කියන්නේ ඔවුන් සලකුණු කරනවා 1924 දී මේ තරගමාලාව ආරම්භ වූ බව. ඔවුන්ගේ බැච් එක ඉතර පරණ නැහැ. දැන් ඒත් එක්කම දිනේෂ් මේ දිනේෂ් චන්දිමාල්ට වඩා එක අවුරුද්දක් වැඩිමල් කණ්ඩායම තමයි එතන ඉන්නේ. මේ බලන අත වින්දනීය පිනිස පවුල් පිටින් පැමිණ ආශිෂ් නායක රයිපාර ආවරණය කළත් එකවර රැකගන්න හැකියාවක් ලැබුණේ නැහැ. පිළිකවන් යොහුසුලුව කඩළු අතර දිව ගියා. ඒ ලකුණ වෙනුවෙන් ලකුණ රිසත්ගේ පෞද්ගලික ලකුණු ගොනුව 8යි. විශේෂයෙන්ම දැන් මේ අපි ආනන්ද නාලන්ද මේ ක්‍රිකට් තරගයේ තරග වටපිටාව ගැන කතා කරද්දී තවත් දෙයක් කතා කරන්න විතර අපි මේ අද දවසේදී මේ විශේෂයෙන්ම නෙත ගැටළු ක්‍රීඩකයෙක් විදිහට අපිට මේ ක්ෂිත්ම අවිවාදයෙන් හඳුන්වා දෙන්න පුළුවන්. මොකද ඔහුගේ පළමු මහා ක්‍රිකට් තරගය
අවසන් වර්ණ ක්‍රීඩා කරා එහිදී ලකුණු 90ක් උදවි ලබා ගන්න. මේ තරගය තුළදීත් ඒ දක්ෂතාවය ඒ විදිහටම ප්‍රදර්ශනය කරන විශේෂයෙන්ම මේ පුහුණුකරුට මේ විශේෂ ස්තුතියක් ලබා දෙන්නට අවශ්‍යයි. එවැනි ක්‍රීඩකයෙක් අඩු වයසකදී හඳුනාගෙන කණ්ඩායමට එක්හසු කළා හොඳ අත්දැකීම් සමුදායක් ලබා දෙන්නට අවශ්‍ය පාර නිර්මාණය කරාට. මොකද මේ ක්‍රීඩකයන්ට තව වසර ගණනාවක් තිබෙනවා. ස්වීප් පහර ඔහු හිතූ විදියට නෙමෙයි ඔහුට එල්ල කරන්න පුළුවන්කම ලැබුණේ. ඔහු හිතුවේ තමක් ඉදිරියෙන් පතට වෙයි කියලා. ඒ වෙන පාරකට ගියේ බැලින්නම් පන්දු වෙනවා Taman වෙතටම. ඔහු අදහස වෙනස් කරගෙන ටිකක් වෙනස් ආකාරයෙන් ස්වීප් පහරක් එල්ල කරන විදියට නෙමෙයි පිටේ ගමන් වගේ තිබුණේ. නමුත් හානියක් නැහැ. ඒ ලකුණ සජිත විතානගේ. ඔහුට 9යි 105යි. ලකුණු වේගය මත කඩා ලැබුණා මේ පිටිකරුවන් දෙදෙනාට සමග. හැබැයි දැන් ඔවුන් මේ පැමිණ ඉන්න අයට නරඹන්න ජයഘോഷාන ගන්න පහරවල් කරා යා යුතුයි. මෙතනින් එහාට මේ තරගයේ ප්‍රතිඵලයක් නැති බව සහසුත් වෙන්න දන්න නිසා. ඒ වින්දනය ලබා දෙන්නට අවශ්‍යයි. මොකද මහා ක්‍රිකට් තරගයක අවසාන මොහොත කියන්නේ හැමද සිට ප්‍රේක්ෂකයින්ට වෙනම ආකාරයේ සතුටක් එක්කනේ කාල වේලාවක්. ඒක අඩුවක් නැතුව දෙන්නට ප්‍රේක්ෂකයිනුත් හිතන්න අවශ්‍යයි. මොකද දැන් පළමුවෙනි මේ ජයග්‍රහණය මේ වන විට ආනන්ද විද්‍යාලය ලබාගෙන හමා. අන්න ඒ නිසා දැන් පූර්ණ තරග ජයග්‍රහණයක් කොහොමද නැන්නේ දිනේෂ්? අනිවාර්යයෙන්. සමශූරතාවයක් ලබන්නට නිමිත ආරක්ෂාකාරී පහරක් ලකුණක් නැහැ. ක්‍රමක්‍රමයෙන් ක්‍රීඩාංගණය අඳුරු වෙමින් පවතින ආකාරය විශේෂයෙන් කලකට පෙර ආතුව මහා ක්‍රිකට් තරඟ නරඹන්න වෙන පියවරක් ඉදිරියට ලොෆ්ට් ඕෆරේ පාර උඩ පන්දුවක්ද නැහැ. රකින්නට ඉඩක් නැහැ. සජිතගේ පාර ආශිෂ් ඔහු බලා සිටියා සජිත දෙස වාසනාවන්ත පිළිකරුවෙක්. ඔහු පන්දුවර 19ක් අවසන් 107යි කඩළු 3යි. අපි අද ගමු ස්කොට්. 1 2 come on. Get a life at 300 Mbps. දැන් ලංකාවේ වේගවත්ම සහ පුළුල්තම හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් ජාලය වන SLT මොබිටෙල් ෆයිබර් සමග 300 Mbps වේගයෙන් ජීවිතේම හොඳින් සතුටින් නිගමනය. Enjoy your retirement life. Sri Lanka's first international standard Californian style retirement village brings you 50 plus international standard retirement resort facilities and services. Greendale Resort Retirement and Residencies in between Mala Bay and Athurugiriya. Project by Homeland Skyline. 107යි කණ්ඩ 3යි පන්දුවර 19ක් අවසන්. ඔබ සඳහන් කරා දිනේෂ් සජිතගේ වාසනාව ගැන. අපිට මතකයි මුල් ඉනිමේදී ලකුණු 5ේදී අවස්ථාවක් ලබා දුන්නා. 5න් අවස්ථාව දුන්න සජිත නැවතුනේ ලකුණු 100කින්. ඒ වාර්තාවකුත් තියෙනවා. ඔව් එවැනි අවස්ථාවක් පිටිකරුවෙක්ට ලේසියෙන් ලැබෙන්නේ නැහැ. ලැබුණොත් පිටිකරුවෙන් ලේසියෙන් අතහැරිය යුතුත් නැහැ. ප්‍රවිෂාන් කැඳවනවා නව පන්දුවරේ ක්‍රියාත්මක කරන සදා. ලිවෙරා එකවර පන්දුවරක් නැහැ. කංචන ඩිලිවෙරා 107යි. රිසත් ලකුණු 9ක් සජිත ලකුණු 10ක්. සවස් 5:30 තමයි සාමාන්‍ය කාල ගණනය. නමුත් දවසට නියමිත පන්දුවර සංඛ්‍යාව ක්‍රියාත්මක කර නැත්නම් සවස් 6 දක්වා ආලෝක තත්ත්වය හොඳයි නම් ගමන් කරන්න පුළුවන්. පන්දුවත් ඉපුළුම සහිතයි. ප්‍රවිෂාන් වයස අවුරුදු 19න් පහළ ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරපු දක්ෂ ක්‍රීඩකයෙක්. ප්‍රවිෂාන් මේ ක්‍රිකට් ක්‍රීඩාවට විතර නෙමෙයි පිහිනුම් ක්‍රීඩාවලුත් දක්ෂලා දක්වපු හොඳ ක්‍රීඩකයෙක්. විශේෂයෙන්ම දැන් අපි කියනනේ ක්‍රිකට් ක්‍රීඩාවට යොමු වෙන සමහර ක්‍රීඩකයින් වෙලාබාල වියේදී පිහිනුම් ක්‍රීඩාවටයි අපි සඳහන් කරොත් මේ අර මල්ල ක්‍රීඩා වැනි ඉසව්වලට යොමු කරොත් හොඳ ශාරීරික යෝග්‍යතාවකින් පිරිපුන් ක්‍රීඩකයෙකු ක්‍රිකට් ක්‍රීඩාව තුළ නිර්මාණය කරන හැකියාවක් තියෙනවා. ඔව් සාමාන්‍යයෙන් දන්නවා පිහිනුම් කියලා කියන්නේ සමස්ත ශාරීරික පද්ධතියටම හොඳ ව්‍යායාමයක්. විශේෂයෙන් දැන් ඔහුගේ අත් හොඳට කරකැවෙන්න ඕනේ, පාද හොඳට වැඩ කරන්න ඕනේ. වේග පන්දියවන්නේට මේක අත්‍යවශ්‍යයි. පෙරපාදයේ ඩ්‍රයිව් පහර. ඊට තරම් වේගවත් නැහැ. පන්දුවේ මැදිහත් කරලා තිබෙන්නේ මේ දක්වා නිලකුණු පන්දු 3ක් මේ පන්දුවාර ඇතුලේ. නමුත් රුවිෂාන් පෙරේරා සමස්තයක් විදිහට ප්‍රහාරයකට ලක් වෙලා තියෙන්නේ. පන්දුවාර 3යි පන්දු 3කදී ලකුණු 24ක් පන්දුවාරයකට ලකුණු ලබා දීමේ දල වේගය ආසන්න වශයෙන් 7කට වැඩි. කෙසේදත්
දක්ෂ ක්‍රීඩකයින් ගණනාවකගේ දක්ෂතා අඩුවක් නැතුව මේ දින දෙක පුරාවට අපිට දැක බලා ගන්න ලැබුණා. හොඳ බවුන්ස් පන්දුවක්. මේ ක්‍රීඩකයින් තමයි ඉදිරි අනාගතයේ ආයෝජනය. පැහැදිලිවම ශ්‍රී ලංකා ක්‍රිකට් ශේෂ්ත්‍රයට හොඳ ආයෝජනයක් කරන්න පුළුවන් ක්‍රීඩකයින් ගණනාවක් සිටිනවා. මේ ක්‍රීඩකයින්ගේ ස්වභාවික රිද්මයෙන්ම ක්‍රිකට් ක්‍රීඩාව තුළ ඉන්නට අවශ්‍ය පදනම හදන්න ඕන. ඒක තමයි පුහුණුකරුවාගේ තිබෙන ප්‍රධාන පක්ෂය. දක්කිරීමක් කරයවර පන්දුවට කල්ලතුම දුටුවා පන්දුවේ ගමන් මග සජිත ලකුණු 10ක් හැබැයි පන්දු 25ක් වීදම් කොට තිබෙනවා. මෙන්න ඊළඟ පන්දුව. පෙර පාදයේ ඩ්‍රයිව් පහරක් කියලා කරන නැවතත් යටි අත ගන්නවා ඉවතට. ඒතර විශ්වාසයකින් නෙල කරන පහරවල් නෙවෙයි. සජිතකින් මේ ඉනිමේ මෙතෙක් අපිට දකින්න තිබෙන්නේ. ඔවෙල කළ වේගවත් පහර පවා තව පොඩ්ඩ එහෙම වුණා නම් මුඩ පන්දුවක් වශයෙන් ඇදියන්න ඉඩ කඩ තිබුණා මිඩ් ඔෆ් ක්‍රීඩකයා වෙත. පැහැදිලිවම දිනේෂ් විශේෂම දැන් ඔහුගේ මුල් ඉනිම තුළදී අපි වැඩි වශයෙන් දැක්කේ ස්ලොප් ස්වීප් පහරවල් පායිනට බරව එල්ල කරන ලද පහරවල් තමයි වැඩි වශයෙන් දුටුවේ. පිට ඉන්නේ ක්‍රීඩා කරද්දී තරමක් දුරට පසුපස පාදයට යනකොට සජිත හොඳින් ක්‍රීඩා කළා. 20 වන පන්දු වාරයේ අවසන් පන්දු. අප වෙතින් දීවැ. ලෝ ෆුල් ටොස් පන්දුවක් පහරක් නිසියාකාරයෙන් පිටේ දෙවටුනේ නෑ. පිළිහිදවතු නිරපුණු පන්දු වාරයක්. පන්දු වාර 20ක් අවසන් ලකුණු 107යි. පිළිතුරු ඉනිම දියත් කරන නාලන්දා විද්‍යාලය තව සුළු මොහොතකින් මේ 94 වන සුලෝහිත සංග්‍රාමය නිමවට පත්වන්නට නියමිතයි. 𝐓𝐡𝐞 car radials. The road is yours. It's always beautiful to see the crowd enjoying the live action. The moment I came in, I didn't hear the music, the proper band stopping even for a moment. Sajika comes down the track, plays straight to the bowler, Ashinsha. Ashinsha Nainayaka, the most prestigious bowler for Ananda College. In the first innings, he picked up 3 wickets, but now he's wicketless for his 8th over. He's bowling his 8th over, so has given away 40 runs. Charging down the ground this time. A quick single, shout of catching on midfield. That is a misfield, and I think batsmen have crossed for a second. This should be not done in a situation like this. As the effect of sunlight is fading off, you can see the lights show in the stands. The crowd pretty much entertained to the fullest. Just a while ago you mentioned about renowned artists performing here. Shows you the level of attention given by the organizers. A little bit slower through there, Ashinsha Nainayaka. That time he just flied up the delivery and make it slow for Sajitha Vitanage, the captain of Nalanda College. Surely now he is solid, Sajitha Vitanage. Look at the numbers. They are on the same number. Risat on 10, Sajitha on 10. And look at the balls that they have taken to score that runs. Risat has 18, Sajitha has taken 28. I'm finding it very tough to keep my eyes on the scoreline, to be honest. Plenty happening around. Oh, this is lovely defensive stroke from Sajitha. Very solid as a rock, Sajitha Vitanage. In the first innings also he was very solid, hang out there and batting, and in the latter part of the innings he took the aggressive mode. That's another thing that was needed. Swept firmly down the leg side and finds the fielder at fine leg, and therefore they have crossed for a single. If I'm not mistaken, Sajitha, before went on to score his century, gave a chance of this man's bowling. Outside edge, wicketkeeper Delibera just couldn't manage to pouch it. Things could have been different, but
in a close encounter like this. At the end of it, there's lots of could have beens and should have beens as they complete the 21st over. 109 for 3 Nalanda College. SLT Mobitel, unlimited max. Anytime, unlimited calls. 34 GB denne, අපි social media යන්නේ. Max, unlimited max. SLT Mobitel, unlimited max. Unlimited social media, GB තියක් වැඩිපුර data. Unlimited any net calls. SMS 1000ක්. රුපියල් 988කට. SLT Mobitel, unlimited max. Introducing 𝐓𝐡𝐞 𝐁𝐢𝐠 sausages, the bite that bites back. Ashin Zenayanaika's over ended up with an exclusive shot from Sajitha Vitanagi charging down the ground. It's Risat Jayaratna. That was an extraordinary shot. Look at the batting card of Nalanda College, Nadul. He was run outed by 𝐓𝐡𝐞 the captain. He didn't score any runs, and Sadev LBW by 𝐓𝐡𝐞 on 43. Manup Manmit on 40s. He scored 41. And now on the crease, Risat Jayaratna and Sajitha Vitanagi. It's the session 3, the last session. Few more hours to go for the end of the day. As you all know, both the teams got few more tournament matches to be completed. Very important. I'm sure both the teams eyeing to have a good show in the middle and hopefully carry on the confidence and play even better. The Under-19 Division 1 two-day cricket tournament, which is on the way. Nalanda still searching for top 4 spot in the group, so as Nalanda. Ananda as well as Nalanda, both the teams still searching their top position. Two left-handers out there in the middle, Sajitha Vitanagi and Risat Jayaratna, but subsequently they have maintaining a good partnership throughout this innings. Sajitha and Risat, two left-handers, rotating the strike and let each other bat and scoring boundaries on looser deliveries. That is what Nalandians need right now. I think I prefer if they give the chance for Ananda College to bat their second innings, it will be good in this match. What do you think? We would love to see that. Only the time will tell. Just about 40 minutes on our clock remaining for the conclusion. Light fast fading, really unlikely. Look at that, the replay. That was an brilliant effort out there in the field by 𝐓𝐡𝐞 to stop a boundary, but the throw was in vain, but a dot delivery. I'm sure you must have followed the progress of Ananda as well as Nalanda in the ongoing two-day cricket tournament. Nalanda already won outright against Malyadeva. I beg your pardon, Nalanda registered an outright victory over Malyadeva, convincing one, and they've had a few first innings wins. Look at that, oops, that was a brilliant bouncer. Look at the impression of the keeper, look at the action of the keeper, look at the body language of the keeper. Even he couldn't hold it on. That is what Ruishan Pera is for. I saw that yesterday, plenty of it. This man running, diving to left, to right, had very tough time, especially this man bowling similar bounces in the first innings. There was a little bit of swing in the first half. Ananda didn't manage to maintain good lines and lengths, and this man Delivera, I remember one occasion he diving to his right and catches the ball and looking at the bowler like, what were you thinking? This time much better, not too much of height, had very little trouble duck underneath that one. There you go, the crowd dancing to the beat, non-stoppable. I'm starting to wonder where does the energy comes from, because this is the big match. Battle of the Maroons. I'm convinced
Still the fans carry the energy throughout the day. Throughout the day carry the energy, and still it's been endless. Bowled him! What a good delivery from Rubishan Perera. The batsman is in vain. What a pitch! That was round the wicket, creating the angle. What a delivery, castled. Outstanding stuff. Rubishan always had in it. In the first innings, he failed to do that. Outstanding delivery, brilliant joker. Rubishan went on to appealing for a leg before. Wasn't needed. Batsman Rishit, who batted so well, had no answers. Now walking back to the pavilion dejectedly. 15 of 23. Ball Rubishan, outstanding bowling. Get a life with fiber. සතිපතා සහ මාසිකව රුපියල් මිලියනයකට වැඩි තෑගි දිනා ගන්න. අදම SLT Mobitel Fiber සම්බන්ධතාවයක් මිලදී ගෙන SLT Mobitel Elite Club එකට join වෙන්න. There was a tactic behind taking that wicket from Rubishan. As you rightly called, 2 bumpers followed up by a outstanding yorker, probably the delivery of the game. That is the plan of Rubishan Perera. 2 bounces, 2 consecutive bounces, and the batsman would have think that the next one also a bouncer. But Rubishan Perera does the trick, creates the angle, clips the off stump, and that was, he gets the best reward for that delivery. Speechless. I'm speechless right now for that delivery. Absolutely brilliant. Excellent delivery. Now it's the opportunity for also the Pamudita to face the music. Rubishan is looking good as he runs up. Look at the replay of the last wicket. That is an absolute stunner from Rubishan Perera. Look at the batsman. He fell down. He was in under control. Was not in control. What a brilliant bowling from Rubishan Perera, a yorker. A reverse sweep, a slight appeal from the keeper and the bowler. I think it seems to be an inside edge or sliding down the leg slide. It's Sajith Vitanage, the captain, trying to go for some an innovative stroke. Look at the replay. That's quite clearly the pressure is on, so the batters, it's their opportunity to be inventive. Attempted reverse sweep. Didn't work all that well. Sajita, who's on 13, the centurion of the first innings, this time comes across the line, swept it nicely for another single. I have no doubt this man wants to finish up. Not out. Bat till the end. Bat till the completion of this grand encounter. There you go. Action everywhere. Every stand packed. Music. There are names. There are brands. What a big match this is. The organisers have taken steps to take it to the next level. If Sajitha Vitanage bats till the end, and it will be a very good memory for his life, because he's captaining for Nalanda College for the first time in 94th Battle of the Maroons, century in the first innings and not out in the last innings, the second innings, and it will be a good memory. Surely, it's 117 for the loss of 4 wickets. Ashin Nayanaka. That was a little bit slower in the air. Now Sir the Pamudita, the new batsman. He also picked up some wickets and make some trouble for the Ananda College batsman in the first innings. A very good all-rounder. Look at that. Look at the dancing though. Still, it's the endless entertainment. Terrific stop by Ashensa to complete the 23rd over. Nalanda 117 for 4. There you go, taking a look at the surroundings. Our cameras working tirelessly.
providing these lovely pictures right throughout the day. Production team working tirelessly. Thank you so much. And that is called a Paranavadia, where the Ananda College old boys have established in SSC Cricket Grounds. Since the morning they are very encourageous and looking the match eagerly, entertaining, singing songs, dancing. Look at that, a bunch of group taking a selfie. Memorable snaps, memorable moments. It's all about creating memories. All friends, all foes, all getting together this time. Straight to the fielder. Good throw comes in. Good backing up. Another good delivery from Rovishan Pereira. Same as the previous, but the line is not enough. That was outside, well outside the off stump, and Sajid Udanage throwed his hands but finds the fielder luckily, and that would have been a boundary if there is no off fielder there. That was that much constructed from Sajid Udanage. His timing was superb. This time, nice little shape by Rovishan. I think he bowled better in the second innings. If I'm not mistaken, he sprayed too much outside the off stump in the first innings. As a result, he provided much needed opportunity for Nalanda batters to left large number of deliveries. That has taken the pressure off the batsman and they've settled down. This man in particular, Sajida, at the moment 15 not out. Memorable day, outstanding century. There you go, all day long. What a good grab from the wicket keeper. That was sliding down the leg side. He was stupendous. That move was stupendous. Look at that. The bowler was well outside the line of leg stump. The bowler misses his line, and look at the awareness of the keeper. He was superb. Kanchana de Oliveira behind the stumps has done a good job since the start of the game. In comparison to Nalanda fast bowlers, Ananda fast bowlers spreading down the leg side way too much. As a result, at the end of the day, if you take a look at the shoulders, the knees, I think De Oliveira could be the guy with most number of bruises. Rovishan Pereira now trying to bowl some bit fuller. Previously he went for some bounces, targeted the head of the batsman. Now he's going a little bit fuller. Oh my word, that is a bouncer. Fuller delivery followed by a bouncer. That is the plan of Rovishan Pereira. Previous over, in the previous spell, he picked up a massive wicket with a stupendous bowling. A little bit of instruction by the umpire, Chamara Soiza. We saw that happen yesterday as the sun going down, sun sets in. The effects of the light inside the pavilion right behind the bowler's arm. Good effort. Outstanding. Dying minutes of the day. Still working hard. Very pleasing to see. End of 25th, it's 118 for 4. 24 was done, 124. සීමාවෙන් එහා සේවයට කැපවෙන රාජ්‍ය සේවයෙන් නියුතු සහ විශ්‍රාමික ඔබට පිදෙන SLT මොබිටෙල් උපහාර සුවිශේෂී අවම ගාස්තුවකට පසුගෙවුම් පැකේජ් දෙකක්ම. ඔයාට තව ඕනෙද ඩාලින්? ඔව් පැටියෝ. මල්ලි. Red Bull gives you wings. Red Bull දැන් watermelon රසයෙන්ුත්. We are looking at two batsmen walking back. I'm starting to wonder if they decided to declare or to conclude the game.
Moshadal was not out on North. Sajita batted brilliantly for 15. Both the batters walking back to the pavilion quite briskly. By the looks of it, there will be a continuation of the second innings from Ananda. There you go, the youngsters having so much fun right throughout the day, still wearing the uniforms. There's no doubt, like us all up here, everyone loves cricket. Usually we see crowd this big only in an international cricket encounter when Sri Lanka plays international teams out here at SSC. But today, SSC packed to the rafters. As I walked in, I saw the length of the lines in front of entry points. Straight away emphasizes that which is the big match. You give me an answer. Yeah, the match was ended up with a draw, and look at the fielders, the players running to the ground and taking the stumps and celebrating this match. This was a very good edition, the 94th Battle of Maroons. Some confusions out there in the middle, fans running into the ground and celebrating. That's it. The end of the 94th edition of the Battle of the Maroons. What a story unfolding. 94th Battle of the Maroons. Grand success. The organizing committee have done fantastic job. They've organized everything to entertain the crowd and the viewers. Outstanding coverage through sporty.lk and on Channel 1. It was been a very good match for the both teams. Very good experience though. Sajitha Vitanage, the captain, scored a massive century. And then 𝐓𝐡𝐞 Vidanapatirana, Dinada Atalage, Sadev Samarasinghe, they are superb. Anything, look at the scorecard of Nalanda College. Nadul run out by Irut Gimshan for not scoring. He didn't score any runs in both the innings. And Sadev Samarasinghe LBW by Kavisha Mendis on 43. He misses half century this time, short of 7 runs. And Manu Pamanmita 41. Risat Jayaratne was the man who got out for Ruishan Perera. For 15, that was a peach of delivery. And Sajitha Vitanage, as I mentioned, he's not out on 15. Osanda Pamuthi couldn't score any of runs. And after 24 overs of Nalandian second innings, they scored 120 for 4. In the bowling hand, Ananda College, Ruvishan Perera, 6 overs, 28 runs for 1 wicket, with that massive wicket. The economy rate of 4.67, and then Yasandu Kiriyala 4 overs for 1 maiden, 16 runs, wicketless. And Kavisha Mendis, a stupendous bowler for Ananda College, swing the ball both ways and make an impact on the batsman. He has given away 24 runs for 2 wickets, and Ashinsa Nainayaka wicketless, but he has bowled 9 overs for 47 runs. 6 extras, and let's look at the fall of wickets. The first wicket for 5, and then that's it. Let's look at the highlights. Beautiful hands by Sadev, hitting off a boundary through deep point region. And this man joining the party. There's the run out. Very unfortunate. The session highlights the last session. Nalandians stood up and scored quick runs quickly as they possible, and those nice shots, nicely constructed shots from Nalandians. This one down the leg side, working towards the leg side using their wrist. This highlight package emphasizes if you have a positive intent, what could have been possible in the first innings. There you go, 6 over long on region, beautiful. Those long hits. He goes straighter. There's no better place than playing straight. And the edges carries through to the boundary. We've spoken about the outfield, very fast. And batters benefiting in comparison.
Batters dominated the proceeding in this encounter, as we expected right from the pitch report. 𝐓𝐡𝐞 𝐁𝐢𝐠 mentioned that this will be a batting paradise, and it was proven. Someone who played so much of cricket, a decade plus cricket here, knows better than any one of us. So the Nalandian batsmen make the full use of the pitch, the batting paradise as you earlier mentioned, and this was 𝐓𝐡𝐞 targeting the pads, and he got a beautiful wicket, and then Ruvishan Perera stood up, Sajitha Vitanage some misfields caused some boundaries for Nalanda College as well as Ananda College charging down the ground, some exclusive cover drives which reminds us Kumar Sangakkara, and that's the delivery that we all were waiting for from Ruvishan Perera. The batsman was not in control, he fell down, but anyway, a very good experience for both the captains. And here's the match summary for the 94th Battle of the Maroons. Nalanda College has been led to bat by Ananda College, won the toss, and they scored 207 for 8. Sajitha scored 100 not out, the captain, and Sadev scored 84, and Ashinsa, the prestigious bowler, 3 for 76, and Yasindu Kirialla 2 for 33. And then Ananda College was led by declaring the innings, Nalanda College, and then Kitma Vidana Patinena 76 of 92, Dinadathalage 71, 296 for 9. Ananda College declared, and Nalanda College 120 for 4. So that's the conclusion of this grand encounter, Battle of the Maroons, as we hear the fireworks goes. Now the stewards, the prefects, they are ready, and we have something special from Julia and Windana down at the center. ආනන්ද ලානන්ද ඒ පාසල් ක්‍රිකට් උන්මාදය මේ විදිහට ජය පරාජයකින් තොරව අවසන් වෙනවයි කියන්නෙම කිසිම කෙනෙක්ට දුකක් නැහැ කියන තැන. ඉතින් එන්න මේ බැඳීම් තව තවත් ශක්තිමත් වෙන මොහොතක එන්නම අද දවසේ SSC ක්‍රීඩාංගණයේ මේ වෙනකොට උණුසුම් වෙලා තියෙනවා, ආදරේ පිරුණු තැනක් වෙලා තියෙනවා. ඉතින් ඒ තමයි පාසල් සහෝදරත්වය. පාසල් දෙකක් නමුත් එකම හැඟීමක්, එකම ස්පිරිට් එකක් මේ වෙලාවේ එකම විදිහට සමරන මොහොතක අපි ලෑස්ති තව දේවල් අන්තිම මොහොතේදී බෙදා හදා ගන්න වින්දන. ඔව් ආනන්ද නාලන්ද සුලෝහිත සංග්‍රාමය අද දවසේදී ජය පරාජයෙන් තොරව අවසන් වුණා. දෙවිදුහල් අතර පැවති මේ අපූර්ව ක්‍රිකට් තරගය ඉතාමත්ම සුවිශේෂී ක්‍රිකට් තරගයක් බවට ප්‍රේක්ෂකයින්ට පත් වුණා කිව යුතුයි. මේ සෑම ප්‍රේක්ෂකාගාරයක්ම පිරී ඉතිරී ගියේ මේ අපූර්වත්වයේ ක්‍රිකට් සංග්‍රාමය පිළිබඳව ඔවුන්ට තිබෙනා වූ උනන්දු ආදරය සහ ඒ අපූර්ව කැපවීම ඔවුන් ප්‍රදර්ශනය කළේ තමන්ගේ කණ්ඩායම් වලට අපූර්ව සහයෝගයක් දක්වමින් මෙවර තරගාවලිය ඉතාමත්ම සාර්ථකව අවසන් කරගන්නට අවශ්‍ය කරන සියලු සහාය සහ සහයෝගය ඒ ක්‍රීඩකයන්ට ඒ වගේම විද්‍යාල වෙත ලබා දෙමින් ඉතින් අනුග්‍රහක බවතුන් වගේම මාධ්‍ය හැටියට අපත් TV1 නාලිකාව හරහා මේ තරගය සජීවීව ඔබගේ ආලින්දයට රැගෙන එන්නට කටයුතු කරනු ලැබුවේ ඒ නිසාවෙන් බව මතක් කරන්නට ඕනේ. ඉතින් දෙවිදුහල් අතර ක්‍රිකට් සුවදතාවය සහ ක්‍රිකට් වල අපූර්වත්වය මහත්මා ගුණය මේ ආකාරයෙන් ප්‍රදර්ශනය කරමින් ප්‍රේක්ෂකයන්ට අපූර්ව ක්‍රිකට් තරගයක් දායාද කරන්නට ලබා දුන් අවස්ථාව පිළිබඳව ඒ ආකාරයෙන් සිහිපත් කරමින් ආනන්ද නාලන්ද සුලෝහිත සංග්‍රාමයේ ජය පරාජයෙන් තොරව අවසන් වූ බව සටහන් කරමින් අපි විදුෂ සමග එකතු වන්නට සූදානම්. මැදිරියේ සිටින ඉන් අනතුරුව අපි සූදානම්ෙන් සිටිනවා අවසන් සමාප්ති උත්සවය සමග ඒකරාශී වන්නට. What a day of cricket. We've thoroughly enjoyed every minute of it. අවසන් සැසිය පිළිබඳව කතා කරන්න වගේම සමස්ත තරගය පිළිබඳව සමාජෝචනය කරන්නට මාත් සමගින් එකතු වෙනවා ප්‍රවීණ ක්‍රිකට් විස්තර විචාරක දිනේෂ් උපේන්ද්‍ර. දිනේෂ්, මොකද හිතෙන්නේ මේ තරගයේ අවසන් මොහොතේදී නාලන්දය ප්‍රවේගකාරී ප්‍රතිකරණයක නිරත වුණා? ඒ කියන්නේ අපි කවුරුද බලාපොරොත්තු වුණු දේ කවුරුත් ඉල්ලුවේ මේක තමයි. ඉනිමේ අවසාන භාගය. ඒ කියන්නේ අපි දන්නවා ප්‍රතිඵලයක් නැහැ තරගය. ප්‍රතිඵලය පැහැදිලිව කියවෙමින් තිබුණා. අද දහවල් දිවාවිවේකේ නතර කරනකොටත් අපි කිව්වේ තරගයේ ජය පරාජයෙන් තොරව තමයි නිමවීමට ඉඩ කඩ තිබෙන්නේ කියලා. ඒ නිසා අර
අතිවිශාල තරග නරඹන්නන් සංඛ්‍යාවක්. විශේෂයෙන්ම SSC පිටියේ විතරක් නෙවෙයි. ලෝකයේ පුරාම YouTube ඔස්සේ සැහැණ පිරිසක් නරඹුව බවට අපිට ලැබුණු ප්‍රතිචාර. ඒතකොට ඔවුන් එතන ඉඳන් බැලුවේ මෙතනින් එහාට අර ටිකක් වින්දනීය ක්‍රිකට්. ඔව්. ඒ ගෞරවය නාලන්දා පිටිකරුවන්ට හිමි විය යුතුයි. විශේෂයෙන්ම සුලෝහිත සංග්‍රාමයේ පිළිබඳව විදේශගතව සිටින සුලෝහිතයන්ගේ ලොකු උනන්දුවක් තිබෙනවා. විශේෂයෙන්ම ඕස්ට්‍රේලියාව වගේ රටවල් වල ඉන්න මේ ආනන්ද නාලන්ද ක්‍රීඩකයන් ඒ වගේම ආනන්ද නාලන්ද ආදී සිසුන් එකතු වෙලා සුලෝහිත සංග්‍රාමයක් එහෙත් පවත්වනවා. මේ වගේ විවිධ රටවල් වල සුලෝහිත සංග්‍රාමයන් පැවැත්වෙනවා. මේ නිසා ලෝකයේ පුරාම ඉන්න සුලෝහිතයන්ගේ ලොකු උනන්දුවක් තිබෙනවා මේ තරගය පිළිබඳව. මේ තරගයේ මොකද වෙන්නේ කියන දේ දැනගන්න. ඒ නිසා මෙවර අන්තර්ජාතික මට්ටමේ විකාශයක් තුළින් ලෝකයේ පුරාම ඉන්න ප්‍රේක්ෂකයන්ට මේ තරගය නැරඹීමේ අවස්ථාව ලබා දෙන්නට හැකියාවක් ලැබුණා. විශේෂයෙන්ම sporty.lk මෙහි නිෂ්පාදන කටයුතු සිදු කරමින් ඒ කාර්යභාරය ඉටු කරන්න සමත් වුණා. අපි තරගය පිළිබඳව කතා කළොත් නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම හැම විටම අපි දැක්කා ධනාත්මක විදිහට තමයි මේ තරගයට අවතීර්ණ වුණේ. එක සෙෂන් එකකදී හැරෙන්න සදෙව්ගේ කඩුල්ල බිඳ වැටීමෙන් පස්සේ ගත වෙච්ච සැසියේදී පමණයි නාලන්දයේ පියවරක් පස්සට ගත්තේ. අනිත් හැම වෙලාවෙදීම අනිවාර්යයෙන් අනිකුත් හැම අවස්ථාවකදීම නාලන්ද කණ්ඩායම ඉතාමත්ම හොඳින් ධනාත්මකව මේ තරගයට අවතීර්ණ වුණා. ඒක තමයි අපිට අවසන් සැසිය තුලදී දැක ගන්නට හැකියාවක් ලැබුණේ. එතනදී සදෙව්ගේ ප්‍රතිකරණ ඉතාමත්ම විශේෂිතයි. ඔහු ප්‍රථම ඉනිමේදී ලකුණු 84ක් ලබා ගන්න සමත් වුණා. ඒ වගේම දෙවෙනි ඉනිමේදී බය නැතුව පන්දුවට පහර දීලා අර්ධ ශතකයකට ආසන්න වෙමින් හිටිය. නමුත් අවසනාවන්ත විදිහට ඔහුට අර්ධ ශතකය අහිමි වෙලා ගියා. එතනදී හැබැයි මා විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ මනුප මන්මිට ඔහු ලකුණු 41ක් ලබා ගත්තේ පන්දු 24ක් පමණක් වැය කරමින් 4 පාර 7ක් සහ 6 පාරක් ඕගේ ඉනිමේ තිබුණා. අර ඒ වෙලාව ඉල්ලපු ප්‍රේක්ෂකාගාරයේ බලාපොරොත්තු වුණු T20 තරගයක මෙන් පන්දුවට පහර දීමේ රටාව පන්දු 21කින් ලකුණු 40ක් කියලා කියන්නේ පැහැදිලි. ඒක හරි සතුට දනවන නැත්නම් ප්‍රබෝධය දනවන ඉනිමක්. අනිවාර්යෙන්ම දැන් මේ කණ්ඩායම් දෙක අතරේ එක්දින තරගය පැවැත්වෙනවා මාර්තු 17 වෙනිදා. ඒ කියන්නේ ශ්‍රී ලංකාව ලෝක කුසලානය දිනාගත් දවසේ වසර 28කට පස්සේ තමයි මේ තරගය පැවැත්වෙන්නේ. දැන් මේ අවසන් සැසිය ක්‍රීඩා කරපු විදිහට මේ තරගය ඉතාම උණුසුම් තරගයක් බවට පත් වෙයි කියන ලකුණු අපිට දැක ගන්නට හැකියාවක් ලැබුණා. විශේෂයෙන් සදෙව්ගේ ඉනිම ඒ වගේම මනුපගේ ඉනිම මේ ක්‍රීඩකයන් දෙදෙනා තමයි නාලන්ද කණ්ඩායමේ සිටින හොඳම පිතිකරුවන් දෙදෙනා මේ තරගාවලියට කලින් පැවති මේ සීසන් එකේදී වැඩිම ලකුණු ලාභීන් දෙදෙනා. ඒ වගේම ප්‍රහාරාත්මක ප්‍රතිකරණයක නිරත වෙන්නට හැකි තාක්ෂණයෙන් සපිරි ප්‍රතිකරුවන් අවශ්‍ය මොහොතේ Tamanට අවශ්‍ය විදිහට ප්‍රතිකරණය වෙනස් කර ගත හැකි ක්‍රීඩකයන් කියන කාරණේ ඉතාමත්ම පැහැදිලිව පෙන්눔 කළා මේ සැසිය තුලදී. ඒ වගේම ප්‍රථම ඉනිමේදී ඔවුන් ඉතාමත්ම වගකීම් සහගතව ප්‍රතිකරණය යෙදුණා. මේ අනුව 17 වෙනිදාට අපිට මේ වගේම උණුසුම් තරගයක් දැක බලා ගන්නට හැකියාවක් ලැබෙයි. වෙනසක් තිබෙන්නේ ඒ තරගයේ ප්‍රතිඵලයක් ලැබෙනවා අනිවාර්යෙන් වර්ෂාවෙන් බාධාවක් මත නොවුණොත්. පැහැදිලිවම ඒ කියන්නේ අර ඔබ කිව්වා වගේ නාලන්ද පිටිකරුවන් ඒකට හොඳ සාර්ථක ආරම්භයක් ලබා ගත්තා. ඔවුන් කිව්වා අපි ඕවර් 50 තරගයට ලෑස්ති අපේ පිටිකරුවන් ඒ සඳහා සන්නද්ධයි කියලා. අනිවාර්යෙන්ම දැන් 1996 මාර්තු 17 වෙනිදා ශ්‍රී ලංකාව ලෝක කුසලානි තරගයේ ක්‍රීඩා කරනකොට එහිදී සුලෝහිත සංග්‍රාමයේ නිරත වෙච්ච අවිෂ්ක ගුණවර්ධන ශතකයක් වාර්තා කරනවා. නොදැවි ශතකයක් වාර්තා කරලා ඔහු මේ කඩලු ටික ගලවගෙන ඉනිම නතර කරලා තරගය අවසන් කරලා යනවා. ගියාට පස්සේ එවකට පුහුණුකරු ඔහුට අතුල් පාරක් කෙල්ල කරනවා කියලා අවිෂ්ක සඳහන් කළා. වර්ල්ඩ් කප් ෆයිනල් එක බලන්න ලොකු උනන්දුවක්. හැබැයි එදා ශ්‍රී ලංකාවට ලෝක කුසලානය ගෙනවිත් දුන්නේ සුලෝහිත සංග්‍රාමයට සෑහෙන කාලයකට පෙර අතුව නියෝජනය කළ අර්ජුන රණතුංග. ඒ වගේ මේ අතුල් පහර දුන්නේ අනුරුද්ධ පොළොනෝවිට ආනන්ද විද්‍යාලයේ නියෝජනය කරපු කීර්තිමත් පුහුණුකරුවෙක්. ඒ වගේම කීර්තිමත් ක්‍රීඩකයෙක්. ලංකාවට ටෙස්ට් තත්ත්වය ලැබෙන්නට කලින් ලංකාව ප්‍රථම වතාවට ඉන්දිය කණ්ඩායම පරාජය කරද්දී සිලෝන් ටීම් එක ඉන්දිය කණ්ඩායම පරාජය කරද්දී පාකිස්තාන කණ්ඩායම පරාජය කරද්දී ඒ කණ්ඩායමේ සාඩම්බර සමාජිකයෙක්. ඒ වගේම ලංකාවේ තනතිරු ටෙස්ට් තරඟ 90කට වැඩි ප්‍රමාණයක තනතිරු නිර්මාණය කරපු තනතිරු සකසන්නෙක්. ඔහු තමයි එවකට ආනන්ද කණ්ඩායමේ පුහුණුකරුවා විදිහට කටයුතු කළේ. ඉතින් මේ වගේ සාඩම්බර ඉතිහාසයක් එක්ක තමයි 94 වෙනි වතාවට සුලෝහිත සංග්‍රාමය මෙවර පැවැත්වුණේ. ඒ අනුව ඉතාමත්ම උණුසුම් තරගයක්. අපි සඳහන් කරපු දේ තමයි මේක තමයි බිග් මැච් එක කියන කාරණය. ඒ කාරණය සනාථ කරන්නට කණ්ඩායම් දෙකේම ක්‍රීඩකයන් සමත් වුණා මේ කැපී පෙනෙන දක්ෂතා දක්වමින්. කණ්ඩායම් දෙකේ පන්දු යවන්නන් පිළිබඳව කතා කරද්දී ඔසඳ පමුදිත පිළිබඳව අපි විශේෂයෙන් කතා කළා. නාලන්ද කණ්ඩායමේ ක්‍රීඩකයා. ඒ වගේම කවිෂ මෙන්ඩිස් ආනන්ද කණ්ඩායමේ ක්‍රීඩකයා. ඔහු තමයි පසුගිය වසරේ තරගයේදී හොඳම පන්දු යවන්න සම්මානය දිනාගත්තේ. මේ තරගයේදීත් ඔහු කැපී පෙනෙන පන්දු යවීමක නිරත වුණා. කඩලු දෙකක් දෙවෙනි නිමේදීත් දවා ගන්නට සමත් වුණා. හැකියාව ලැබුණා.
ඒත් එක්කම ඔවුන්ගේ ආරම්භක පන්දුවන රවිශාන් ඉතාමත්ම විශිෂ්ට පන්දුවකින් කඩුල්ලක් දාගත්තා. ඔහු මේ ඉනිමේදී කඩුළු 4න් එකකට හිමිකම් කිව්වා. ඒක අර පිටිකරුවව සහ මුලින්ම බිඳවට්ටපු, ඔහුව බිම පෙරලපු යෝක පන්දුවකින් තමයි ඔහුට කඩුල්ල දවා ගන්න පුළුවන්කම හම්බුනේ. අර ඒ යෝක පන්දුව පවා කියන්නේ මේකෙදී මට එරෙහිව ගියාට එක්දින තරගයේදී මාත් එක්ක ලේසි වෙන එකක් නැහැ කියලා. අනිවාර්යෙන් පිටිකරුවා සම්පූර්ණයෙන් අසරණ කරපු පන්දුවක් බවට පත් වුණා. ඔහු තනතිරුව මත ඇද වැටුණා. ඒ පන්දුවේ ප්‍රබලත්වයත් එක්ක මොකද්ද කරන්න කියලා ඔහුට හිතා ගන්නට බැරි වුණා. අපිට පුළුවන් මේ තරගයේ අවසන් සැසියේ විශේෂ අවස්ථා නරඹන්නට. මොකද මේ සැසිය තමයි අර ප්‍රේක්ෂකයන් ඉල්ලන කැපී පෙනෙනම සැසියේ බවට පත් වුණේ. එතරම් වේගයකින්, එතරම් ජවයකින් නාලන්ද පිටිකරුවන් මේ තරගයට අවතීර්ණ වුණා. තරගයේ අවසන් සැසිය තුළ ප්‍රේක්ෂකයන් ඉල්ලන දේ ලබා දෙන්නට හැකියාවක් ලැබුණා. අපිට හැකියාවක් තිබෙනවා ඔවුන් පිටිකරණයේ යෙදිච්ච ආකාරය බලන්නට, විශේෂයෙන්ම මනුප මන්මිතගේ ප්‍රහාරාත්මක ඉනිම, ඒ වගේම සදු සමරසිංහගේ ප්‍රහාරාත්මක ඉනිම, පිටිය සිසාරා පහරවල් එල්ල කරමින් ඔවුන් අශීෂ නයිනායක හැබැයි මා ඒ මොහොතේදී විශ්වාස කළා මොකද ඔහු කතාවක් ඇදගෙන වැටුණා. ඔහු දැවි ගියත් නැතත් දැන් එතනින් එහාට තරගයේ ප්‍රතිඵලය පැහැදිලි. අවශ්‍ය නම් තමන්ගේ සහෝදරාත්මකව ප්‍රකට කරන්න නායකයන්ට තිබුණා ඔහුට ඉඩක් දෙන්න නැවත වතාවක් අවශ්‍ය නම්. ඒක නීතියක් නෙවෙයි. නමුත් අර සම්ප්‍රදායක් හැටියට සහ තවත් ආදර්ශ සම්පාදනය කරන මහා ක්‍රිකට් තරගයක් හැටියට ඔවුන්ට ඕනනම් තිබුණා. මොකද ප්‍රතිඵලයට ලොකු බලපෑමකුත් නැති නිසා හිතේ දෙගිඩියාවක් නැතුව ඒ අවස්ථාවට යන්න ඉඩකට තිබුණා. අනිවාර්යෙන්ම තිලන කණ්ඩම්බි ලකුණු 144ක් ලබාගත ඉනිමේදී ලකුණු 120 දී ඔහු පන්දු යවන්නගේ ඇඟේ හැපිලා ඇදගෙන වැටෙනවා. එහිදී කඩුල්ල බිඳ දමනවා. නමුත් නාලන්ද නායකයා ඔහුට ආරාධනා කරනවා යලිත් පන්දුවට පහර දෙන්න. මේ සිදුවීම් දෙකේ වෙනසක් විදිහට තිබුණේ ක්‍රීඩකයෙක්ගේ ඇඟේ හැපිලා නෙවෙයි, කකුල පැටලලා තමයි මේ තරගයේදී නදුන් ඇදගෙන වැටෙන්නේ. කෙසේ වෙතත් ඉනිම දෙකේදීම ඔහුට ලකුණු නොලබා දැවී යන්නට සිදු වුණා. ඉතාමත්ම අවාසනාවන්ත විදිහට. එතක මේ ඉනිම පුරා මේ ක්‍රීඩකයන් දෙදෙනා විශේෂයෙන්ම මනුප සහ සදෙව් පිටිහරමේ නිරත වූ ආකාරය. හැබැයි ඔවුන් දෙදෙනාගේ බිඳ වැටීමෙන් පස්සේ ඉනිම මදක් හැමින් සීරුවේ ගමන් කළා. විශේෂයෙන් මා හිතුවා සජිත විධානකෙන් පෙර ඉනිමේදී ශතකයකුත් ලබාගත් නිසා ඔහු ඒ ඉනිමේදී විශාල පහරවල් කරා ගියේ නිසා මේ අවසන් ඉනිමේදී මීටර වේගෙන් පන්දුවට පහර දෙයි කියලා. නමුත් ඔහු පන්දු 37කදී ලකුණු 15ක් පමණයි ලබා ගන්න හැකියාව ලැබුණේ. ඔහු නොදවී පිටියේ පන්දුවට පහර දෙමින් හිටියා. ඒ වගේම ඔසන්ද ප්‍රමුදිත පන්දු 7කින් ලකුණු 2ක් ලබා ගැනීමෙන් නොදැවී කඩුල්ලේ රැඳී සිටියා. මේ ඉනිම අවසන් කරන විට පන්දු වාර 24කට නාලන්ද කණ්ඩායම මේ සැසිය තුළදී මොහොන දුන්නා. ඔවුන්ගේ දෙවන ඉනිම වෙනුවෙන් කඩුළු 4ක් බිඳ වැටි ලකුණු 120ක් ලබා ගන්නට සමත් වුණා. කඩුළු ලබා ගත්තේ කවිෂ මෙන්ඩිස් කඩුළු 2ක් ලබා ගන්න සමත් වුණා. තමන්ගේ පන්දු වාර 5 තුළදී ලකුණු 24ක් පමණක් ලබා දෙමින් රොවිෂාන් පෙරේරා පන්දු වාර 6 දී ලකුණු 30ක් ලබා දෙමින් එක කඩුල්ලක් ලබා ගන්නවා. රොවිෂාන්ගේ පන්දු එහෙම පිටින් ඉවත් කළා ඔහුගේ බෙලේ ගැලවී ගියා. ඔහුට පේනවා ඔහුට මොන තරම් ප්‍රබල පන්දුවක්ද ඒ ක්‍රියාත්මක කළේ කියලා. හොඳයි, මේ ආකාරයෙන් තමයි සුලෝහිත සංග්‍රාමයේ නිමාව දකින්නේ. මේ දින දෙකක තරගයේ ලබන වසරේ සිට දින 3ක් බවට පත් වෙන්නට බොහෝ දුරට ඉඩකඩ තිබෙන බව තමයි සංවිධායක මණ්ඩලය ඉඟි පළ කරන්නේ. ඉතින් මේ අනුව ලබන වසරේ සිට විසඳුමක් සහිත තරගයක් පිළිබඳව වැඩි බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන්. ඒ වගේම පාසල් ක්‍රීඩකයන්ටත් මේක අලුත් අත්දැකීමක් බවට පත් වෙයි. දින දෙකක තරගයක් ක්‍රීඩා කරපෙක කොහොමද දින 3ක තරගයකට හැඩ ගැසෙන්නේ කියන කාරණේ. ඒ වගේම මේ තරගයේදී අපිට දැක ගන්නට ලැබිච්ච විශේෂිතම සිදුවීම තමයි ප්‍රේක්ෂක සහභාගීත්වය. ප්‍රේක්ෂකයන් 13000කට අධික ප්‍රමාණයක් මේ තරගයේ නැරඹීම සඳහා එකතු වෙලා හිටියා. විශේෂයෙන්ම මේ කණ්ඩායම් දෙකට සහයෝගය පළ කරමින් මේ ක්‍රීඩකයන්ට තමන්ගේ ආදරය සහයෝගය ලබා දෙමින් මේ දින දෙක පුරාම ඔවුන්ගේ රැඳී සිටීම ඉතාමත්ම වැදගත් වෙනවා. විශේෂයෙන් මේ වගේ ක්‍රීඩාංගණයක තියෙන ഘോഷාකාරී බව හමුවේ ක්‍රීඩකයන්ට ක්‍රීඩා කිරීමට ලැබීම අන්තර්ජාතික තලයට යනකොට ඔවුන්ට ඉතාමත්ම වැදගත් වෙනවා. සාමාන්‍යයෙන් පාසල් තරඟ ක්‍රීඩා කරන්නේ බොහෝ නිහඬ පරිසරයක් තුළ බොහෝ විට. නමුත් මේක වෙනස්ම අත්දැකීමක්. ඒ අත්දැකීම තුළ සාර්ථක වෙන ක්‍රීඩකයන් මේ පීඩනය මනාව හසුරුවා ගන්න සමත් වෙන ක්‍රීඩකයන්. ඉතින් ඔවුන්ට හැකියාවක් තිබෙනවා තමන්ගේ ඊළඟ තලයට යනකොට මේ ලබාගත් අත්දැකීම ඔවුන්ට පූර්වාදර්ශයක් කරගෙන ඒ අවස්ථාවන් වලදී වඩාත් සාර්ථකව මුහුණ දෙන්න. ඔව්, අර ඉන්දියාවේ නරේන්ද්‍ර මෝදි වැනි ක්‍රීඩාංගණයක ලක්ෂයක ප්‍රේක්ෂකයන් සංඛ්‍යාවක් ඉදිරියේ කොහොමද මේ පීඩනයට ඒ නාදයට මුහුණ දෙන්නේ කියන එකට හොඳ පෙරහුරුවක් පාසල් වයසේදීම 13000කට අධික පිරිසක් විශේෂයෙන් ඒ 13000 එක ඛණ්ඩ තැන්වල තමන්ගේ ලැබුම්හල් හදාගෙන ඉන්නේ. මෙතන එක නාදයක්, මෙතන එක නාදයක්, හතර වටේ නාද ගොඩක්. මේ මැද්දේ කොහොමද ක්‍රිකට් නාදය පවත්වාගෙන යන්නේ? මේක හොඳ පෙරහුරුවක් පාසල් වයසේදීම ලැබෙන එක. ඒ වගේම මේ අපේ
මේ නිෂ්පාදනය පිළිබඳව කතා කරද්දී sporty.lk අන්තර්ජාතික මට්ටමේ විකාශනයක් ලබා දීම සඳහා ඒ අන්තර්ජාතික මට්ටමේ වෘත්තිකයන් මේ සඳහා යොදාගත විශේෂයෙන් ග්‍රැෆික් නිර්මාණය සඳහා ඉන්දීය ජාතිකයෙක් ඇවිල්ලා ඉන්නවා. ඔහු ඊයේ මම දැක්කා හවස මේ තරගය අවසන් වුණාට පස්සෙත් මේ SSC පිටිය නිදාගත්තේ නැති පිටියක් බවට පත් වුණා. ප්‍රේක්ෂකයන් දිගින් දිගටම රැඳී සිටියා තමන්ගේ කුටිවල තමන්ගේ සහෝදරයන් සමගින් මේ සතුට බෙදා ගැනීමෙන්. ඉතින් ඔහු බලාගෙන හිටියා සෑහෙන වෙලාවක් මේ ක්‍රීඩා පිටියේ වටේ පුදුමෙන් වගේ. ළඟට ඔහු මගේ ළඟට ඇවිල්ලා කිව්වා අපේ රටේ IPL එකේදීවත් මේ වගේ දෙයක් වෙන්නේ නැහැ. මේ රටේ මේ පාසල් තරඟවල මෙහෙම වෙනවද කියලා ඔහු ඉතාම පුදුමයටපත් වුණා. ඔහුට ඕන නම් ඒක එපිසෝඩ් 2 අද දවසේ බලන්න පුළුවන්. මොකද අද රාත්‍රියත් සෑහෙන දිග රාත්‍රියක්. අනිවාර්යෙන්ම ඉතින් මේ ජවය ක්‍රීඩාශීලීත්වය ක්‍රීඩාවේ ගුණාත්මක භාවය මේ සියල්ලමත් එක්ක විනෝදය කැටි වෙලා තිබෙනවා. හැබැයි මේ සියලුම දේවල් පාසලක තිබිය යුතු නිසි සීමාවන් තුල පවත්වා ගැනීමෙන් ඒ ගුණාත්මක භාවය ආරක්ෂා කර ගැනීමෙන් තමයි සුලෝහිත සංග්‍රාමය පැවැත්වෙන්නේ. ඒ නිසා තමයි අපි නිරන්තරයෙන්ම සඳහන් කළේ මේක තමයි බිග් මැච් එක කියලා. අපි ක්‍රීඩාශීලීත්වය මේ සියල්ල පවත්වාගෙන යන අතරතුරේදී විනය ගුණාත්මක භාවය මේ සියලු දේවල් පිළිබඳව ආදර්ශයන් ලබා දිය යුතුයි බාල පරපුරට. එවිට තමයි ලංකාවෙන් ජාත්‍යන්තර තලයට යන විශිෂ්ට ක්‍රීඩකයන් බිහි කරන්නට හැකියාවක් තියෙන්නේ. විදු මගෙන් ඊළඟ ප්‍රශ්නය අහන්න කලින් ඊට ඉක්මන් වෙලා මම මේ ඊළඟ ප්‍රශ්නේ මතු කරනවා. එතකොට කවුද 94 වන සුලෝහිත සංග්‍රාමයේ දක්ෂතම පිටිකරුවා? ඒත් එකම තරගයේ බීරයා. මේකට සුදුසුකම් ඊටමත් ආසන්න මට්ටමේ දල ලකුණු ලබා දුන්නොත් දශම ගණන් වලින් එහෙම වෙන ප්‍රතිඵලයක් මෙතන හොඳ තරංකාරීත්වයක් තිබෙනවා. විශේෂයෙන්ම සජිත විතානගේ ශතකයක් ලබා ගත්තා. එකම ශතකලාභියා මේ තරගයේ. හැබැයි ශතක ආසන්නයට පැමිණි ක්‍රීඩකයන් කීප දෙනෙක්ම අපිට දකින්න පුළුවන්කම හම්බුණා. සදෙව් සමරසිංහ ඒ අතරින් එක්කයෙක් ඔහු ප්‍රථම ඉනිමේදී ලකුණු 84ක් වාර්තා කළා. දෙවන ඉනිමේදී ලකුණු 41ක් වාර්තා කරන්න සමත්කම් දක්වා. ඒත් එක්කම ආනන්ද විද්‍යාලීය පාර්ශ්වය වෙනුවෙන් දිනද අතලගේ ලකුණු 71ක් ඒත් එක්කම කිත්ම විධාන පත්‍රයට ලකුණු 76ක්. එතකොට මේ කීප දෙනා අතර තමයි හොඳම පිටිකරුවා සහ තරගයේ වීරයා සම්මානයට සටනක් තියෙන්නේ. බොහෝ විට සජිතට තරගයේ වීරයා සම්මානය හිමි වුණොත් කාටද සදෙව් හොඳම පිටිකරුවා බවට පත් වෙයි. නාලන්දයට තමයි එතකොට සම්මාන දෙක. එහෙම නොවුනොත් කිත්මවෙනි ලාබාලේ මේ තරගයේදී සහ ඔයිතමත්ම ප්‍රහාරාත්මක විදිහට පිටියේ පන්දුර පහ දුන්නා. කදින් පන්දුර පහ දුන්නා. මේවත් ඇගීමට ලක්වන්නට නියමිතයි. ඒ වගේම මේ ඔබ කියපු කාරණයට එකඟයි මේ සදෙව්ගේ පිතිකරණයත් එක්ක බොහෝ දුරට ඔහු තරගයේ හොඳම පිතිකරුවා බවට පත් වෙන්නට ඉඩකඩ තිබෙනවා. ඒ වගේම පීඩනයේ මැද්දේ සජිත ක්‍රීඩා කරපු නායකත්ව ඉනිම නිසා තරගයේ වීරයා සම්මානය බොහෝ දුරට ඔහුට හිමි වෙන්නට ඉඩකඩ තිබෙනවා. හැබැයි මේ සියලු දේවල් මැද මේක පිතිකරුවන්ගේ තරගයක් බවට පත් වුණා. මේ පිතිකරුවන්ගේ තරගයේ මැද සැඟවී යන වීරයෙක් ඉන්නවා. ඒ තමයි අශීෂ නයිනායක. ඔහු කඩුළු 3ක් ලබා ගත්තා. පිතිකරුවන්ට උචිත තනතිරුව හමුවේ ඔහු ලබාගත් ප්‍රථම කඩුල්ල ඉතාම තියුණු දඟ කැවීමක් සහිතව ලබාගත් කඩුල්ලක්. ඒ වගේම ඔහු සැඳෑ ආරක්ෂකයා විදිහට ඇවිල්ලා ලකුණු 31ක් ලබා ගන්න සමත් වුණා. මේ තරග වාරය තුළ ඔහු ලබාගත් වැඩිම ලකුණු සංඛ්‍යාව ඔහුගේ හොඳම ඉනිම අද දවසේදී ක්‍රීඩා කළා. අපි ක්ෂ ආනන්ද නායකයා සමගින් කතා කරද්දී ඔහු සඳහන් කරපු කාරණේ තමයි අපි අශින්සගෙන් ඒ වගේ දෙයක් ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ නැහැ. කලින් දවසේ දවස නිමා කර ගැනීම විතරයි අපිට ඔහුගෙන් තිබිච්ච ඉලක්කය. නමුත් ඔහු ඊට වඩා දෙයක් අපිට කරලා දුන්නා කියලා. බොහෝ දුරට මේකත් තරගයේ එක්තරා තීරණාත්මක තැනක්. මොකද ඔහුගේ කඩුල්ල දවස ආරම්භයේදීම බිඳී ගියා නම් නාලන්ද කණ්ඩායමට එන ජවයත් එක්ක තවත් කඩුල්ලක් දෙකක් දබා ගන්නට ඉඩකඩ තිබුණා. ඉතින් අශිංශ නයිනායක මේ ක්‍රීඩා කරපු ඉනිම සහ ඔහු දවාගත්ත කඩුළු තුන මේ තරගයට තීරණාත්මක සාධකයක් බවට පත් වුණා. කෙසේ වෙතත් පිතිකරුවන්ගේ තරගයක් හමුවේ මේ දස්කම් වැසී යන දස්කම් බවට පත් වෙනවා. සැඟවුණු වීරයෙක් මේ තරගය තුල සිටිනවා. ඔව් විශේෂයෙන් ඒ කියන්නේ අද උදෑසන ඔහු දැවී ගියා වෙනුවට යම්කිසි විදිහකින් ඊයේ සන්ධ්‍යාවේදීම ඔහු දැවී ගියා නම් කඩුළු තුනයි එනම් ලකුණු 49යි සහ තවත් පිටිකරුවෙක්ට පැමිණෙන්න සිද්ධ වෙනවා. ඔහුට මොන හරි දෙයක් වුණා නම් ආනන්දීනිම මේ තරම් සරුසාර නොවන්නට ඉඩකඩ තිබුණා. ආනන්දයට පළමුවෙනි මේ ගෞරවය අරගෙන දීමේදී නයිනායකගේ ඉනිම ඒක සැහැණ වටින එකක්. ඒ වගේම මේ තරගය තුලදී පන්දු රැකීම නාලන්ද කණ්ඩායම වෙතින් උඩපන්දු කිහිපයක් ගිලිහි ගියා. උඩපන්දු 3ක් ගිලිහි ගියා. එකක් half chance එකක් කියලා අපිට කියන්නට පුළුවන්. නමුත් රැකගත්ත උඩපන්දු ඉතාමත්ම විශිෂ්ට උඩපන්දු විදියට සටහන් කරන්නට පුළුවන්. කිත්ම විධානපතිවරණ ඊයේ දවසේදී රැකගත්ත උඩපන්දු, ඒ වගේම මනුප මන්මිත රැකගත්ත උඩපන්දු, ඒ වගේම සදෙව් දවා ගැනීම සඳහා කෙනුල්ලි සොයිසා රැකගත්ත උඩපන්දු, මේ උඩපන්දු තුනම ඉතාමත්ම විශිෂ්ට ගණයේ උඩපන්දු විදියට අපිට සලකන්නට පුළුවන්. ඒ අනුව යම් අතපසුවීම් සිදු වුණත්
සාපේක්ෂව සමස්තයක් වශයෙන් ගත්තොත් පන්දු රැකීම මේ කණ්ඩායම් දෙකේම සෑහෙන හොඳ තැනක තිබුණා. ඒ අතරින් විශේෂයෙන්ම මනුප මන්විතගේ උඩපන්දුව පිළිබඳව මගේ හිතේ තිබෙන ප්‍රසාදය අනිත් උඩපන්දුව වලට නම් මදක් හෝ පොඩි වැඩි ප්‍රසාදයක් දකින්න පුළුවන්. ඒත් එක්කම විශේෂයෙන් කණ්ඩායම් දෙකේම කඩුළු රකින්න ක්‍රීඩකයන් දෙදෙනා කංචන ඩි ලිවෙරා සමගින් මාන්ස සිල්වා දෙන්නාම තමන්ගේ රාජකාරිය තමත් හොඳින් කළා. මොකද මතක තියාගන්න ඕනේ මේ දේවල් සියල්ල කලේ පහසු වටපිටාවක් මත නොවේ. ඔබ දන්නවා මේ දිනවල පවතින දැඩි උණුසුම. මේ ලාබාල ක්‍රීඩකයන්ට මේක ලෙහෙසි පහසු නෑ. හැබැයි ඔවුන් මේක හොඳින් කළමනාකරණය කරගෙන රශ්මියට තමන්ගේ හැකියාවේ රශ්මිය වැහෙන්න දෙන්නේ නැතුව ඔවුන්ගේ ප්‍රතිභාව හොඳින් පෙන්වුම් කළා. කඩු රකින්න දෙදෙනාට විශේෂ ගෞරවයක් හිමි විය යුතුයි. අනිවාර්යෙන්ම මේ තරගය තුළ අපිට දකින්නට තියෙන ධනාත්මක දේවල් තමයි මේ දේවල් මේ පාසල් ක්‍රීඩකයන් මේ තමන්ගේ දක්වන දක්ෂතාවයන් ඔප්නංවාගෙන තමන්ගේ ඊළඟ තලයට යන්න ඕනේ. අපි මේ තරගාවලියට ප්‍රථම අවිෂ්ක සමගින් කතා කරනකොට අවිෂ්ක ගුණවර්ධන සමගින් කතා කරනකොට ඔහු සඳහන් කරපු කාරණය තමයි ක්‍රීඩකයන්ට මොකක්ද දෙන පණිවිඩය කියලා අහුවාම බොහෝ දෙනෙක් හිතනවා මම ජාතික කණ්ඩායමට යනවා කියලා ඉලක්කයක් තියෙනවා. එහෙම ඉලක්කයක් අවසන් ඉලක්කයක් තබා ගත යුතුයි. හැබැයි හැම විටම කල්පනා කළ යුතුයි තමන්ගේ ඊළඟ අදියරට තමන් සූදානම් වෙන්නේ කොහොමද කියන කාරණේ පාසල් ක්‍රිකට් වලින් ඊළඟට අන්තර් ක්‍රීඩා සමාජ තරඟ වෙන්නට පුළුවන්. ඉන් අනතුරුව සංවර්ධන සංචිතය වෙන්න පුළුවන්. ශ්‍රී ලංකා එමර්ජින් ටීම් එක නැගී එන කණ්ඩායම මෙන්න මේ වගේ පියවරෙන් පියවර තමන් හරියාකාරයෙන් ගමන් කළොත් ජාතික කණ්ඩායමට පැමිණි දවසක ජාතික කණ්ඩායමේ රැඳෙන්නට පහසුයි කියන කාරණය තමයි අවිෂ්ක ගුණවර්ධන එහිදී සඳහන් කළේ. ඉතින් මේක මම හිතන්නේ පාසල් ක්‍රීඩකයන්ට මේ තරගයේ ක්‍රීඩා කරපු ක්‍රීඩකයන්ට වගේම මේ තරගයේ නරඹන ගෙදර ඉඳලා නරඹන පාසල් ක්‍රීඩකයන්ටත් හොඳ පණිවිඩයක් කියලා සටහන් කරන්න පුළුවන්. අවසන් වශයෙන් ඊළඟම කාරණාව තමයි සමස්තයක් වශයෙන් ගත්තාම ඉතාමත්ම ඉහළ සංවිධාන ශක්තියකින් යුතුව 94 වන සුලෝහිත සංග්‍රාමයේ ගැවසීගෙන තිබුණා. තමත්ම විධිමත් ලෙස කිසිදු ආකාරයකින් තමන්ගේ කාලසටහනේ එක විනාඩියක්වත් එහෙම වෙන්නට නොදී සහ කිසිදු බාහිර පාර්ශවයකින් මේ තරගයට බලපෑමක් සිදුවන්නට ඉඩකඩ ලබා නොදී සියල්ල හොඳින් පාලනය කරගන්න ඕන පුළුවන්කම හම්බුණා. අපි අර වෙනදාට දකින තදබදේවත් අඩුම තරමේ දකින්න හම්බුනේ නැහැ. වාහන රථ ගාල් කිරීමේ සිට අවශ්‍ය කරන රසාස්වාදය ලබා දීම, ආරක්ෂාව, පිරිසිදුකම, සනීප ආරක්ෂාව මේ සියල්ල තාමත්ම ඉහළ මට්ටමින් ඔවුන් සංවිධානය කරලා තිබුණා. තරඟ සංවිධායකින්ට මේ ඒකාබද්ධ කමිටුවකින් මේ කටයුත්ත සංවිධානය වෙන්නේ දෙවිදුහල් වලම නියෝජනයක් සහිතව ඒ පාර්ශ්ව දෙකටම අපේ විශේෂ ස්තුතිය හිමි වෙන්න ඕනේ. එතකොට එහි ආනන්ද පාර්ශ්වයේ නියෝජනය කළා හිටපු ගුවන් හමුදාපති ගගන බුලසිංහල මහතා, ඒතික උපල් ධර්මදාස මහතා, හිටපු ක්‍රිකට් සභාපති ඔහු නියෝජනය කළා නාලන්ද පාර්ශ්වය. ඒ දෙදෙනා ප්‍රමුඛව ඒ පිරමීඩයේ පහළ කෙළවර දක්වා හැම කෙනෙක්ම Tamanගේ කොටස හරියට ඉෂ්ට කරලා තිබුණා. ඒඳ තමයි මේක අර ඇදක් පළුද්දක් නැති හරි හැඩති වැඩක් බවට පරිවර්තනය වුණේ. අනිවාර්යෙන් මේ නිසා තමයි මේ තරගාවලියේ මුල සිටම මේක තමයි බිග් මැච් එක කියලා සඳහන් කළේ. මොකද පාසල් ක්‍රීඩකයන්ට ජාත්‍යන්තර මට්ටමේ අත්දැකීමක් ලබා දීම තමයි සංවිධායක මණ්ඩලයේ අරමුණ බවට පත් වුණේ. ඉතින් ඒක ඉතාමත්ම සාර්ථකව ඉටු කරන්නට මේ දින දෙක තුළදී හැකියාව ලැබිච්ච බවට සාධක ඔබට දැක ගන්නට ලැබුණා මේ සජීව විකාශය ඔස්සේ. මොකද අන්තර්ජාතික ක්‍රිකට් තරගයක් හා සමාන පරිසරයක් තමයි මෙහි නිර්මාණය කරලා තිබුණේ. විශේෂයෙන් පාසල් ක්‍රීඩකයන්ට ඒ වගේම පාසල් දෙකේ මාධ්‍යකරණයේ නිරත වෙන දරුවන්ට ඒ වගේම ඡායාරූපකරණයේ නිරත වෙන දරුවන්ට ඔවුන්ටත් මේක අලුත් අත්දැකීමක්. ඔවුන් සාමාන්‍යයෙන් පාසල් ක්‍රිකට් තරගයකදී ඕනෑම වෙලාවක තන තීරුව මැදට ගිහිල්ලා පිටිය මැදට ගිහිල්ලා ඡායාරූප ගන්නවා වෙන්නට පුළුවන්. ඒ සියල්ලට දායක වෙනවා වෙන්න පුළුවන්. නමුත් ජාත්‍යන්තර තරගයක ක්‍රියාත්මක වන ආකාරයේ ඒ නීති රීති වලට අනුකූලව කොයි ආකාරයෙන්ද කටයුතු කරන්නේ කියන එක පිළිබඳව ඔවුන්ටත් අත්දැකීමක් ලබා ගන්නට හැකියාවක් ලැබුණා. ඒ වගේම පාසල් ක්‍රීඩකයන්ට මේ තරගාවලියේ සජීව විකාශයේදී විස්තර විචාරය යෙදෙන්නට අවස්ථාවක් ලැබුණා. විශේෂයෙන් ශ්‍රී ලංකා ගුවන්විදුලිය ඒ වගේම මේ සජීව විකාශය තුළදී ඔවුන්ට අවස්ථාව ලැබුණා විස්තර විචාරය යෙදෙන්න. ඉතින් මේ දේවල් පාසල් ක්‍රිකට් තරගයක ක්‍රීඩා පිටියට බහින 22 දෙනාට අමතරව එතනින් එහා පැත්තේ බොහෝ දෙනෙකුට මේ අන්තර්ජාතික මට්ටමේ අත්දැකීමක් විඳ ගන්නට අවස්ථාව ලැබුණා. මේක ලෙහෙසියෙන් පාසල් මට්ටමේදී නොලැබෙන දෙයක්. ඒකම ශ්‍රී ලංකාව මේ දිනවල පසු කරමින් ඉන්නේ ආර්ථික වශයෙන් තරමක් අසීරු කාලයක්. එවැනි කාලයකදී මේ සා විශාල දැවැන්ත වැඩක් වෙනුවෙන් Tamanගේ අනුග්‍රහක දායකත්වයේ සම්පාදනය කළ අනුග්‍රහක බවතුනි. මොකද ඔවුන් නැත්තම් මේක නිකන් ක්‍රිකට් තරගයක් විතරයි. නමුත් සුලෝහිත සංග්‍රාමය ක්‍රිකට් සැනකෙලියක් කළේ ඔවුන්. විශේෂයෙන් මම නැවත වතාවක් කියන්නේ මේ වගේ කාල සමයක අපි දන්නවා සමහර කාලවලදී අපිට අනුග්‍රහකෙන් හොයාගන්නවා කියලා කියන එක විශාල අපහසු කාරණාවක් නෙවෙයි ක්‍රිකට් වලට. නමුත් මේ කාල සමයේ තමත්ම අපහසුයි අනුග්‍රහකෙන් හොයාගන්න. හැබැයි හොයන්න මහන්සියක් ඉතිරි නොකොට
හොයාගෙන ඇවිත් මේ සඳහා දායකත්වය ලබා දුන්න බව තමයි සංවිධායක කමිටුව අපිට සඳහන් කළේ. ඒ හින්දා මේ හැම සංවිධායකයෙක්ටම හැම අනුග්‍රහකයෙක්ටම ඒ අර්ථප්‍රතිත්වය වෙනුවෙන් අනිවාර්යෙන්ම අපේ ගෞරවනීය ස්තුති හිමි වෙනවා. අනිවාර්යෙන්ම වුන් නොවන්නට මෙවන් කාර්යයක් මේ ආකාරයෙන් සාර්ථකව සංවිධානය කරන්නට කිසිසේත් හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඔවුන් ඒ ලබා දීපු දායකත්වය ඔවුන් ඒ ලබා දීපු මූල්‍යමය ශක්තිය තමයි මේ තරඟය තුල බොහෝ පිරිසකට බොහෝ පාසල් දරුවන් පිරිසකට අන්තර්ජාතික මට්ටමේ අත්දැකීමක් විඳ ගන්නට හැකියාවක් ලැබුණේ මේ කණ්ඩායම් දෙකේ හිටපු ක්‍රීඩකයන් 36 දෙනාට අමතරව මම කලින් සඳහන් කළා වගේම පාසල් වල සිටින සියලුම සිසු දරුවන්ට මේ ස්ථානයේ නියෝජනය කරපු සියලුම සිසු දරුවන්ට වෙනස්ම මට්ටමේ අත්දැකීමක් මේ මහා ක්‍රිකට් තරඟය තුලදී දැක ගන්නට විඳ ගන්නට හැකියාවක් ලැබුණා. අපි සූදානම් කෙටි විවේකයකට නැවත වතාවක් ප්‍රධාන පාලක මැදිරියට යමු වෙන්නට. ඉන් අනතුරුව අපි සූදානම් ඔබත් සමගින් මේ තරගාවලියේ අවසන් සමාප්ති උත්සවය කවුරුන්ද මේ තරගයේ වීරයා බවට පත් වෙන්නේ, කවුරුද හොඳම පිතිකරුවා, කවුද හොඳම පන්දු රකින්නා, කවුද හොඳම පන්දු යවන්නා, මේ දේවල් පිළිබඳව දැනගන්නට රැඳිලා ඉන්න සජීව විකාශයත් එක්ක. SLT Mobitel Unlimited Max Anytime Unlimited Calls වැඩිපුර GB දෙන්නේ අපි social media යන්නේ Max Unlimited Max SLT Mobitel Unlimited Max Unlimited social media GB 30ක් වැඩිපුර data Unlimited any net calls SMS 1000ක් රුපියල් 988කට SLT Mobitel Unlimited Max අපි අද ගාමන් ස්කොට් 1, 2, come on. Get a life at 300 Mbps. දැන් ලංකාවේ වේගවත්ම සහ පුළුල්තම හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් ජාලය වන SLT මොබිටෙල් ෆයිබර් සමග 300 Mbps වේගයෙන් ජීවිතේම හොඳින් සතුටින් නිගමනය. Seat Car Radials. The road is yours. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ. ඕව මොනවාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් Anchor New Day Shake. මේ සිරස 5 million money drop season 2. Will you marry me? The 5 million money draw. සතියගරෑ නවයට. පහනක්. ඇති මට කීචි. ඇලඩින් ඔයා මාව නිදහස් කළා. කැමති වරන් 3ක් ඉල්ලන්න. කෝමියෙක් වගේ ස්මාර්ට් වෙන්නයි, සිංහෙක් වගේ ශක්තිමත් වෙන්නයි, උකුස්සෙක් වගේ පියාඹන්නයි. මෙන්න ඔය ඔක්කොටම Red Bull ශක්ති ජනක පානය. Red Bull gives you wings. Bye bye භූතයෝ. එතකොට කෝ මට වරම්. වරම් මෙන්න මෙහෙට එනවා. අයියෝ. Red Bull දැන් watermelon රසයෙන්ුත්. දියඹේ සත් සමුදුරු ජයගෙනෙන අහසේ ඉහලින් ඉහලට සරනා දැනුමෙන් අලුත් ලෝකයම දිනනා මේ දෙරනේ සැබෑදූ පුතුන් තනනා නියමුවා ඔබයි අපගේ රටත් ඔබත් නවලොවට එතර කරන නියමුවා සිනෙක් උපාධියකින් එහාලොවකට. They want to be chip, they want me to be black, they want me to be healthy, they want me all the time, they want that crunch, each time they munch, they want it every time they have a little fun, they want a bite, they need a bite,
so warm with one more bite of Revelo for sunshine. Don't wanna miss this pouring rain, pleasing my soul with one more bite of Revelo for the rain. This freedom takes me to roads that I have never been. With one more bite of Revelo for the road. Love never felt this good. With one more bite of Revelo for love. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Emmerich, experience the world. හොඳයි 94 වෙනි සුලෝහිත සංග්‍රාමයේ පිතිකරුවන්ගේ තරගයක් බවට පත් වුණා. මේ පිතිකරුවන්ගේ තරගය තුලදී ලකුණු 683ක් වාර්තා වුණා. කණ්ඩායම් දෙකේම දෙපාර්ශ්වයේ කඩලු 22ක් බිඳ වැටුණා. මේ තරගය තුලදී කවුරුන්ද දස්කම් දැක්වූ ක්‍රීඩකයන් අතරේ ඉදිරියටම ගිය ක්‍රීඩකයන් කවුද කියන එක පිළිබඳව දැනගන්නටයි අපි දැන් සූදානම් වෙන්නේ. දිනේෂ් උපේන්ද්‍ර අපිත් සමගින් මේ තරගය පුරාම සජීව විස්තර විචාරයෙන් අපිත් සමගින් එකතු වුණා. ඒ වගේම විශේෂඥ තොරතුරු බෙදා හදා ගැනීමෙන් මේ සජීව සංවාදයත් සමගින් එකතු වුණා. ඔබට බොහොම ස්තුතියි. අපිත් සමගින් මේ තරගයේ එකතු වුණාට අපි දැන් සූදානම් සමාප්ති උත්සවයත් සමගින් එකතු වෙන්නට. රොෂාන් අබේසිංහ එහි සූදානම්ෙන් සිටිනවා. අපිට මෙතනදී දැනගන්නට හැකියාවක් ලැබෙවි කවුරුන්ද මේ තරගයේ විශිෂ්ටයන් අතරේ ඇගීමට ලක්වන විශිෂ්ටයන් කියලා. අපිට මේ තරගය තුලදී කවිෂ මෙන්ඩිස්ගේ පන්දුවීම පිළිබඳව අපි කතා කළා. ඔහු එක්වරක් මේ තරගය තුලදී හොඳම පන්දු යවන්න සම්මානය දිනා ගන්න සමත් වුණා. සුලෝහිත සංග්‍රාමයේ තුලදී මින් පෙර වතාවකදී මේ තරගයේදී ඔහුද එහෙම නැත්නම් ඔසඳ පමුදිතද එහෙමත් නැත්නම් වෙනත් ක්‍රීඩකයෙක් පිළිබඳව ඇගීමක් කරලා තිබෙනවාද අපිට නොපෙනුණු දෙයක් දැකලා තිබෙනවාද? නයිනායක පිළිබඳව ඇගීමක් කරලා තිබෙනවා වෙන්න පුළුවන්. ඒ වගේම සන්තුල් විජේරත්න ඔහු 7 වෙනි පන්දු යවන්න විදිහට ඇවිල්ලා තීරණාත්මක කඩලු දෙකක් ලබා ගන්න සමත් වුණා. කිත්ම විධානපතිරණව ලකුණු 76කට දබා ගන්නට හැකියාවක් ලැබුණා. ඔහුට කලින් වතාවේදීත් ශතකය අහිමි වුණා. මේ වතාවේදීත් ශතකයක් අහිමි වුණා. පෙනී තිබුණු ශතකයක්. ඒ වගේම අශිංෂ නයිනායක සහ කිත්ම විධානපතිරණ කියන තීරණාත්මක ඉනිම දෙකක් ක්‍රීඩා කරපු ක්‍රීඩකයන් දෙදෙනාගේ කඩලු දෙක තමයි සන්තුල් විජේරත්න දවා ගන්නට සමත් වෙන්නේ. ඉතින් මේ අනුව අපි දන්නේ නැහැ. අපි නොදකපු පැත්තක් සමහර විට දැකලා තිබෙන්නට පුළුවන් මේ පිළිබඳව විනිශ්චයන් සිදු කරන පාර්ශ්වයන්. ඒ අනුව තවත් සුළු මොහොතකින් අපිට දැනගන්නට හැකියාවක් ලැබේ රොෂාන් අබේසිංහ වෙතින් කවුරුන්ද මේ තරගයේ සම්මාන දිනා ගන්නා ක්‍රීඩකයන් කියන කාරණේ. අතරබාරයේදී අපිට දැන් ඇසෙනවා මේ ක්‍රීඩාංගණය තුල පැවැත්වෙන විනෝද සැනකෙළිය මේ ආදි ශිෂ්‍යයන් විසින් මේ තරගය තුල මේ සියලු දේවල් දැක ගන්නට විඳ ගන්නට පැමිණලා සිටින පිරිස් Tamanගේ සහෝදරත්වය වර්ධනය කරගැනීම විශේෂයෙන්ම මේ පාසල් දෙකේම සහෝදරයන් මේ සහෝදරත්වය වර්ධනය කරගැනීමෙන් තවදුරටත් මේ ක්‍රීඩාංගණයේ රැඳී සිටින්නේ ඒ විනෝදාත්මක කාර්යයන් වෙනුවෙන්. ඉතින් මේ සියලුම දේවල් අතරතුරේදී අපි සූදානම් පොඩි ගීතමය විරාමයකට යන්නට. ඉන් අනතුරුව අපිට නැවත වතාවක් එකතු වෙන්නට හැකියාවක් ලැබේවි. හොඳයි අපි තවත් සුළු මොහොතකින් සූදානම්ෙන් සිටිනවා මේ සජීව විකාශය සමගින් එකතු වෙන්නට. තරගයේ සමාප්ති උත්සවයේ මේ වන විට එහි වැඩ කටයුතු සූදානම් වෙමින් පවතින්නේ. මේ සියලු දේවල් අවසානයේදී කවුරුන් දැකීමට පාත්‍ර වෙන්නේ කියන කාරණය පිළිබඳව දැනගන්නට. දිනේෂ් දැන් මේ තරගය තුලදී අපි දැකපු දේවල් එක්ක අවසානයේදී අපිට එක්දින තරගය පිළිබඳව සුබවාදී බලාපොරොත්තුවක් තියාගන්නට පුළුවන්. වඩාත් තීරණාත්මක වඩාත් ජව සම්පන්න තරගයක් දැක ගන්නට හැකියාවක් ලැබෙයි කියන කාරණය. ඔව් එදාට ලොකු දෙයක් තියෙයි. මොකද කණ්ඩායම් දෙකේම පිතිකරුවන් නිතාමත් හොඳින් Tamanගේ මෝහත හදාගත්තා. පිත්ත මෝහත් කරගත්තා. ඒ හින්දා කොහොමවත් එක්දින තරගයක් වර්ණවත් වෙන්න නම් පිතිකරුවන් Tamanගේ දක්ෂතා අතරට එන්න ඕනේ. හැබැයි ඊට එරෙහිව යන තරම් හොඳ පන්දු වන්නන්න එන්න ඕනේ. පන්දු වන්නන්න එක ඔප්පු කරලා පෙන්නවා. විශේෂයෙන් පිතිකරුවන් ඔප්පු කළා. මම විශ්වාස කරනවා ඉහළ ලකුණු සංඛ්‍යාවන් කරා ගොස් ඉතාමත්ම අඩු ලකුණු සංඛ්‍යාවකින් ප්‍රතිඵලය විසඳෙන සමහරවිට අන්තිම පන්දුව දක්වාම දිවෙන තරගයක් දක්වා මේක ගියොත් පුදුම වෙන දෙයක් නෑ. මොකද කණ්ඩායම් දෙකේම පිටිකරුවන් ඒ සඳහා අවශ්‍ය කරන මානසික ශාරීරික සියලු සූදානම
ඔවුන් මේ වතාවේදී නිර්මාණය කරගත් නිසා. විශේෂයෙන් ශ්‍රී ලංකාව තුලත් දැන් මේ රැල්ලක් හැදිලා තිබෙනවා අර හොඳ තනතිරු ලබා දෙනවා කියන එක සම්බන්ධයෙන් විශේෂයෙන් අපි දැක්ක ජාතික කණ්ඩායමේ ක්‍රීඩකයන් බොහෝ දෙනෙක් මේ පිළිබඳව අදහස් පළ කළා. ඒ වගේම අවසානයේ පැවැත්වෙච්ච ලංකාවේ පැවැත්වෙච්ච ජාත්‍යන්තර තරඟවලදී විශේෂයෙන් රංගිරි දඹුලු ක්‍රීඩාංගණයේදී පිතිකරුවන්ට ඉතාමත්ම උචිත තනතිරු ලබා දුන්නා. මේ කාරණේම අපිට මේ පාසල් ක්‍රිකට් තරඟවලදී දැක ගන්නට හැකියාවක් ලැබේවි කියන අපේක්ෂාව තියෙනවා. මොකද කණ්ඩායම් දෙකේම පුහුණුකරුවන් සමග අපි සාකච්ඡා කරන වෙලාවේදී ඔවුන් සඳහන් කළේ මේ වගේ තනතිරු වල මේ වගේ පරිසරයන් තුළ කඩුණු ලබා ගන්නේ කොහොමද කියන එක පිළිබඳව පන්දු යවන්නන් අවධානය යොමු කළ යුතුයි. එතකොට තමයි ඔවුන්ට හැකියාවක් ලැබෙන්නේ මේ කාරණේ මේ අන්තර්ජාතික තලයේදී එහෙම නැත්නම් Tamanගේ ඊළඟ තලයේදී කොයි විදිහටද සාර්ථක පන්දු යවන්නෙක් විදිහට ඉදිරියට යන්නේ කියන කාරණය පිළිබඳව සැලකිල්ලට ලක් කරන්න. ඉතින් පන්දු යවන්නන්ට පැහැදිලිවම අභියෝගයක් මේ වගේ තනතිරුවක SSC තනතිරුව ඉතාමත්ම තද තනතිරුවක් ලබා දීලා තිබුණේ. මේ තනතිරුව තුළ පන්දු යැවීම ප්‍රබල අභියෝගයක් බවට පත් වුණා. ඒ වගේම පිතිකරුවන්ගේ පාරාදීසයක ඔවුන්ට පිතිකරන හැකියාව පෙන්වන්නට හැකියාවක් ලැබුණා. දැන් අපි සූදානම් මේ දස්කම් දැක්වූ ක්‍රීඩකයන් අතරින් විශිෂ්ටයන් බවට පත් වෙන්නේ කවුද කියලා දැනගන්නට. අපි සම්බන්ධතාවය යොමු කරනවා රොෂාන් අබේසිංහ ඔබට. Ladies and gentlemen, we have just seen a hard-fought game of cricket between two fantastic schools, two leading schools in Sri Lanka, who played cricket in a super spirit which needs to be applauded by everyone. Hello and a very warm welcome to the SLT Mobitel championing 94th Battle of the Maroons. Let me start off by thanking our sponsors, SLT Mobitel, the platinum sponsor, Berry Allen, the gold sponsor, official clothing partner. We also have Imagine Entertainment's gold sponsor, event and strategic partner. SMI is the gold sponsor. Cynic Campus is the official higher education partner. Avantgarde is the event partner. Sanasa Insurance is the official insurance partner. New Dale is the official dairy partner. Munchie is the official biscuits partner. Elephant House is the official beverage partner. We also have Laugh, which is an event partner. Kotumi is the official instant noodles partner. Nsinga is the official technology partner. We are energized by Red Bull, IWS Aviation, the official aviation partner. We have NDB as an event partner. Nescafe, official coffee partner. Secura Tech, event partner. Vikram Ratna Group, event partner. Homeland, official real estate partner. Pizza Hut, official pizza partner. We also have Smack, the official water partner. Crest is our official food partner. Revelo is our official chocolate partner. We have Tetos, the official snacking partner. Gunaratna Printers, official printing partner. Sirasa TV, Sirasa FM, Yes FM, YFM, electronic media partner. TV1 is the official TV broadcaster. LIOAC is an event partner. And Sporty.lk, digital streaming partner. Ladies and gentlemen, I can tell you that events such as this can never be a success without this kind of sponsorship. And thank you very much to all the sponsors. Time now to introduce a very distinguished presentation party before us. We got the two principals of the two leading colleges. Ananda College Principal, Mr. D.M. Lal Disanayaka. We have the Nalanda College Principal, Mr. Iran Champika Silva, a very distinguished old Nalandian and also a distinguished Sri Lankan chief guest, Mr. Stanley Jayasinghe. General Manager, Marketing Mobitel, Mr. Charaka Pereira. Let me remind you that SLT Mobitel is championing the 94th Battle of the Maroons to give an immersive experience through fusion of technology. We also have the Deputy Chief Marketing Officer of Sri Lanka Telecom, Mr. Rohan Lavala, the Co-Chairman, Air Chief Marshal, I beg your pardon, Gagan Bulat Singhala, Secretary to the Ministry of Defence, President of the All Anandian Sports Club, General Kamal Gunaratna, and we also have the two presidents of the OBAs of the respective schools, Ananda and Nalanda. Warm welcome to you, sirs. Right, time now to hand over very special memento. It will be given away by the two principals of the two colleges to a very distinguished old Nalandian who captained Nalanda in 1951. That was not the only achievement of his. He has played a lot of cricket, played for Ceylon then, played for Leicestershire, and other than his playing days, he's been an administrator, he's been a manager, and he's been a coach
and he has ticked all boxes in cricket. So can I please invite the two principals to come forward and hand over this special memento to our chief guest, Mr. Stanley Jayasinghe. Let's acknowledge, let's appreciate what Mr. Stanley Jayasinghe has done, and it is nothing but fitting that he gets acknowledged here. Let's now go on with the rest of the presentation. May I please invite the Secretary to the Ministry of Defence, President of all Anandian Sports Club, General 𝐁𝐢𝐿 𝐁𝐢𝐿, to come forward to acknowledge our officials. Let's start off with the umpires. Mr. Chamara de Souza. Mr. Ravi Kottachi. Mr. Hemanta Boteju. Mr. Sanjeeva Fernando. And now let me respectfully invite our match referee, who is also our adjudicator of the evening, Mr. Pradeep Jayaprakash. This is our match referee, ladies and gentlemen. And then finally, the match commissioner, Mr. Lelananda Kumara. These are the officials, ladies and gentlemen. And time now to invite the two teams. Let me start off with the Nalanda team to receive tokens and medals and certificates. The token will be given by General Manager Marketing Mobitel, Mr. Charaka Pereira. Medals will be given away by General 𝐁𝐢𝐿 𝐁𝐢𝐿, and the certificates will be given away by the Principal of Ananda College, Mr. D.M. Lal Dissanayake. So can we have the Nalanda team on stage, please? The Nalanda team, can you please come up and receive a token, a medal, and a certificate? Token by the General Manager Marketing Mobitel, Mr. Charaka Pereira. Certificates by the Principal of Ananda College, Mr. D.M. Lal Dissanayake. And medals by General 𝐁𝐢𝐿 𝐁𝐢𝐿. And we have the Nalanda team coming up quickly, please. We'll appreciate if the Nalandians could come up quickly, please.
Thank you very much to the Nalandian cricket team. And time now to hand over tokens, medals and certificates to the Ananda team. And the tokens will be presented by Deputy Chief Marketing Officer of Sri Lanka Telecom, Mr. Rohana 𝐓𝐿. Medals by Nalanda Co-Chairman, Air Chief Marshal Gagan Bulan Singhala, and certificates by Nalanda Principal, Mr. Iran Champika Silva. Can I please now invite the Ananda team led by 𝐓𝐡𝐞 𝐁𝐢𝐠 to come on stage very quickly, please, and receive your tokens, medals and certificates. Can we have the Ananda team coming up quickly, please? All right. Thank you very much to the presentation party, and time now to get on with the individual awards. And our adjudicator this evening has been Pradeep Jayaprakash, our match referee. And let's start off with the best fielder. Now the best fielder will receive a trophy awarded by the General Manager Marketing Services, Sri Lanka Telecom, Mr. Anuruddha Suryaarachi, and also a special award by NDB Bank presented by Mr. Indika Ranavira, Vice President SME, Middle Market and Business Banking NDB. And today the award of best fielder goes to a man or a young man who held on to two outstanding catches at critical stages from Ananda College, 𝐓𝐡𝐞 𝐁𝐢𝐠. 𝐓𝐡𝐞 𝐁𝐢𝐠 is our best fielder.
Thank you very much. And time now to move on to the best bowler. He will receive a trophy. This is our best fielder, 𝐓𝐡𝐞 who held on 2 outstanding catches. Right, now the best bowler, he will receive a trophy by the Deputy General Manager Marketing and Sales Activations Mobitel, Mr. Ruan Silva. He will also receive a special cash award by NDB Bank presented by Mr. Indika Ranavira, Vice President SME Middle Market and Business Banking, and it goes to 𝐓𝐡𝐞 Mendes of Ananda College for his 2 for 47 and 2 for 24. 𝐓𝐡𝐞 Mendes is the best bowler of the 94th Battle of the Maroons from Ananda College. 2 for 47 and 2 for 24, 2 vital wickets at the top in both innings. Time to move on to the best batsman. Trophy will be presented by Chairman of Perry Allen, Mr. Sisira Samarakodi. A special cash award by NDB Bank presented by my Ruchinda Kodagoda, Chief Manager Collections and Recoveries, Retail Banking. And it goes to someone who batted extremely well from Nalanda College, 84 and 43, Sadeep Samarasinghe. This is the best batsman, ladies and gentlemen. Sadeep Samarasinghe for an outstanding knock in the first innings and followed it up in the second innings too. And time now to move to the man of the match. A trophy will be awarded by the chairman of Perry Allen, Mr. Sisira Samarakodi. Special cash award by NDB Bank presented by Mr. Ruchinda Kodagoda, Chief Manager Collections and Recoveries, Retail Banking. There will also be a special Citizen Watch by Bright Light Creations presented by Mr. Stanley 𝐁𝐢𝐠, who will present that special Citizen Watch. And this award, I can tell you there have a few contenders, but the adjudicator has definitely picked somebody who created some sort of a record. Got 100 as captain after 9 years in a big match and captained the side extremely well, remained not out in both innings. 𝐓𝐡𝐞 𝐁𝐢𝐠 of Nalanda College. Trophy will be awarded by Mr. Sisira Samarakodi, cash award by Mr. Ruchinda Kodagoda, and the special Citizen Watch by Bright Light Creations by Mr. Stanley 𝐁𝐢𝐠. Big moment in this 94th Battle of the Maroons. The captain of Nalanda winning the Man of the Match award for his outstanding batting. No doubt a very big moment in this young man's career. And certainly one for the future. Right, that is the man of the match. And time now to talk to the two captains. Can I invite the captain of Ananda, 𝐓𝐡𝐞 𝐁𝐢𝐠, and 𝐶𝐢𝐿 𝐷𝐷𝐿 to have a quick word with me. And the captain of Nalanda also, please. Let's talk together. 𝐓𝐿 and 𝐶𝐢𝐿. ප්‍රථමයෙන් ඔබ දෙන්නගේ අදහස් මොනවද මේ තරඟය ගැන? මම ආනන්ද නායකයාගෙන් අහන්නම් කාසිය වාසිය දිනාගෙන. හරි. ඉතින් නාලන්දාවට ප්‍රථමයෙන් පන්දුවට පහර දෙන්න තීරණය කරා. අපි ප්‍රථමයෙන් පන්දුව යැවීමට ගත්තේ තනකොළ තිබ්බ නිසා. ඉතින් අපි නාලන්දේ ප්‍රතිකරුවන් අඩු ලකුණු සංඛ්‍යාවකට ඕල් අවුට් කරන්න ගන්න ප්ලෑන් එක තිබ්බේ. ඉතින් අපිට ඒක බැරි වුණා. ඒත් අපිට දීපු ස්කෝර් එක අපි ඇචීව් කරා අපේ බැට්ස්මන්ලා ඔක්කොම. ඉතින් හොඳ තරඟයක් ගියා. නායකයා විදියට කියන්න ඕනේ අපි අවුරුදු 6කට විතර පස්සේ තමයි ෆස්ට් ඉනිං එකක් දිනන්නේ. ඇත්තටම මට ගොඩක් සතුටුයි ෆස්ට් ඉනිං එකක් ගන්න අවුරුද්දේ මම නායකත්වයේ දරන එක. නාලන්ද විද්‍යාලය උත්සාහ කරා අද දවසේදී ගොඩක් ආනන්දව අඩු ලකුණු සංඛ්‍යාවකට දවා ගන්නට නොහැකි වුණා. ඔව් අපි try කරා මැච් එක වින් එක ගන්න. ඒත්
කිත්මයි දිනදයි හොඳ 50s දෙකක් දැම්මා. මම හිතන හොඳ මැච් එකක් ගියා කියලාද. තරගයේදී හැරිලා බැලුවොත් ඔබගේ අමතක නොවන මතකය මොකක්ද මේ තරගයේ? අද තරගයේ අමතක නොවන මතකය කැච් එකක් තමයි අල්ලුවේ ඉතින්. ඔබේ අමතක නොවන මතකයේ ශතකයේ විය යුතුයි. අනිවාර්යයෙන්ම. අපි ඔබට සුබපතනවා. Right, those are the two captains and time now to receive the trophy. Can I invite the chief guest, Mr. Stanley Jayasinghe, the principals of Ananda and Nalanda, the general manager marketing Mobitel, Mr. Charaka Pereira, deputy chief marketing officer Sri Lanka Telecom, Mr. Rohan Ellavala, the Nalanda co-chairman, Air Chief Marshal Gagan Bulat Singhal and General Kamal Gunratna to hand over the trophy to the two captains. I know we got a big crowd, but we need all of you to come in and hand over the trophy to the two captains. It is a draw, as you know, but both teams played well. And here are the two captains receiving the trophy from our distinguished guests. And with that moment, a very happy moment, an unforgettable moment for both Ananda and Nalanda and the two captains, we conclude the post-match presentation, ladies and gentlemen. Buddy, you're a boy, make a big noise, playing in the street, gonna be a big man someday. You got mud on your face, you big disgrace, kicking your can all over the place, singing, we will rock you. We will rock you. Buddy, you're a boy, make a big noise, playing in the street, gonna be a big man someday. You got mud on your face, you big disgrace, kicking your can all over the place, singing, we will rock you. We will rock you. Buddy, you're a young man, hard man, shouting in the street, gonna take on the world someday. You got blood on your face, a big disgrace, waving your